to the zone. Welcome to the zone. It's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Let's keep going. මොකද වෙන්නේ? යෝ. මොකද වෙන්නේ? යෝ. යෝ. කටි ෂෙයා කරගෙන යන්න අයියා. කටි ෂෙයා කරගෙන යන්න. ලයික් කරලා. මොකද වෙන්න ඕනේ? ෂෙයා කරලා. කලින් ආවේ කලින් යන්නද? මියුසික් එක දාපන් බං හැමදාම විකුණනවා. ඒකනේ බං. කලන්තේ කරාද? කලන්තේ? කාටද කලන්තේ තියෙන්නේ? ඕ මෑන් වෙනවා තව ටිකෙන්. තව ටිකෙන් ඕ මෑන් වෙනවා. මොකද්ද මේ වෙන්නේ? හරි මොකක් වුණත් අපිට කවන්න නැහැ. හැමදාම ඔහොමමයිනේ. මාත් බැලුවා ඇත්තට සවුන්ඩ් කෝ කියලා බං එතෙන්ට ඇවිල්ලා. ලයිව් ඉන්න සෙට් එක ලයික් කරමු මචං. ලයිව් ඉන්න සෙට් එක ලයික් කරමු. බීස් බොයි හායි, කොංජා හායි, පොඩි එකා හායි, මනුග හායි, GW ඉන්ටෙලිජන්ට් වෙල්කම් ටු ස්ට්‍රීම්. පොඩි එකා ඌනා වෙල්කම් ටු ස්ට්‍රීම්. මනුග හරි නේ. හිමාෂ් ඔක්කොම හායි කිව්වා නේද? හායි. හරි එහෙනම් යන්නේ. Here we go. වෙගි. වෙගි. ඕන් ගියාලු ඉතින් ඈ. ඕන් ගියාලු ඉතින් ඈ. හරි. ඕන් ගියා. කට්ටියම ෂෙයා කරගෙන යන්න. කට්ටියම ෂෙයා කරගෙන යන්න මචං ලයික් කරලා ෂෙයා කරලා ගන්න. කුකු ඔහොම නම් බෑ. කුකු ඔහොම නම් බෑ. හරි නේද එන? විනාඩි 5කට ලයිව් එක නැවැත්තුවේ ඈ. විනාඩි 5කටද ලයිව් එක නැවැත්තුවේ ඈ. ඔට ට්‍රැක්ද? යකෝ මන් ලයිව් එන්ඩ් කරලා දැන් මන් ලයිව් එන්ඩ් කරේ බං එක ගයි ගානකට නේද? ඔට නම් ට්‍රැක්. හරි. කස්ටම් ටික ගහමු මචං කට්ටිය සෙට් වෙමු. පාස්වර්ඩ් එක හදපු එකක් තියෙනවානේ. හදපු ප්‍රීසෙට් තියෙද්දි අපි මොකටද හද ඉන්නේ. ඔව් සෙට් වෙන හැමෝම ලයික් කරලා තමයි එන්න ඕනේ. සෙට් වෙන හැමෝම ලයික් කරලා තමයි එන්න ඕනේ මචං. හරි. කට්ටියන මෙහෙන් හදලා තියෙන්නේ. මෙහෙන් හදලා තියෙන කට්ටියම ජොයින් වෙමු. 135 339 376 පාස්වර්ඩ් එක එකමයි මචං. පාස්වර්ඩ් එක එක. කට්ටියම සෙට් වෙන්න කට්ටියම සෙට් වෙන්න. මොන ආවා? කට්ටිය සෙට් වෙන්න ලයික් කරලා ෂෙයා කරලා එන්න. ලයික් කරලා ෂෙයා කරලා එන්න මචං. ලයික් කරලා ෂෙයා කරලා එන්න. අපේ ෂැඩෝ මල්ලියගේ වැඩනේ තම්නේල් වාසී. අපේ ෂැඩෝ මල්ලියගේ වැඩනේ. මට 1 vs 10 එකක් ඕනේ. තිවා වගේ ගහන්න ඕනේ මටත් කියලා දාලා දෙනවා. ගහමු මචං ගහමු. 1 tap. මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා 1 vs 10 හැදුවේ කොහොමද බං? 1 vs 10 එකක් හැදුවේ කොහොමද බං කියන එක මට ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා. කට්ටියම ජොයින් වෙන්න. ක්‍රාෆ්ට්ලෑන්ඩ් වලින් ගහලා තියෙනනේ. කට්ටියන මචං. අඩෝ රික්වෙස්ට් දාන්න එපා. ID පාස්වර්ඩ් ගහලා වරෙන් මේ කණියව ගනි. කට්ටිය ID පාස්වර්ඩ් ගහලා එන්න. පාස්වර්ඩ් එක කියන්නේ. මොටි සුද්දාවත් ගමු. හරිද කට්ටියමවද? අඩෝ ලයිව් එක ෂෙයා වෙන්න ඕනේ මචං. කට්ටිය ලයිව් එක ෂෙයා කරත් දාමු. ක්‍රාෆ්ට්ලෑන්ඩ් එකකනේ ගහලා දෙන්නේ. නයිස්. අපිත් ඒ වගේ එකක් try කරලා බලමු. අපිත් ඒ වගේ එකක් ලයිව් එකේ try කරලා බලමු. 1 vs 10 එකක් දෙමුද කාට හරි? හරි අපි යන්නේ. කට්ටිය සෙට්. අපිත් 1 vs 10 එකක් ගහමු එහෙනම් බොයිස්. ගහමුද 1 vs 10 එක. ලයිව් එක බලන් ඉන්න සෙට් එක ලයික් කරගෙන යන්න බොයිස්. ලයිව් එක බලන් ඉන්න සෙට් එකම ලයික් කරගෙන යන්න මචං. කට්ටියම ලයික් වෙන්න ඕනේ බොයිස්. ලයික් වෙන්න ඕනේ මචං. හරි කට්ටියම ජොයින් වෙන්න. මේ පැත්තේ 8 දෙනා ඇවිල්ලා ඉන්නවා ලයිව් එකෙන් ආපු 8 දෙනා. ගුස පැංචාවා කියලා දානවා. ඩෙම්පසන් මොකද වෙන්නේ? වෙල්කම් ටු ස්ට්‍රීම්. ඔයාලා හුඟ කාලෙක ඉන්න. ඔයාලා පේන්නවත් නැහැනේ ඩෙම්පසන්. ඔයාලා පේන්නවත් නැහැනේ ඩෙම්පසන්. කට්ටිය ලයික් කරන්න මයිෂා. කට්ටිය ලයික් වෙන්න ඕනේ බොයිස්. ලයික් කරලා ෂෙයා පාරක් දාලා ගමුද? ෂෙයා පාරක් දාලා ගමු මිතුරේ. හරි. පොඩ්ඩක් හදාගමු. කරගමු. හරි නෝටිස් උද්දා ඉන්නවා පිස්සු පූසා FF ඉන්නවා ඒත් එකම එහෙම නමන්නේ සිතුම් ඉන්නවා ඒත් එක BL ස්පාක් කොංජා රූබි IS ඒත් එක ලෙජන්ඩ් කණ්ඩා සෙට් එක ඉන්නවා මචං කස්ටම් එකේ මට පින් කරන මැසේජ් එකක් දැම්මම නම් මං හින සතුටින් ටයිගර් හායි වෙල්කම් ටු ස්ට්‍රීම් ටයිගර් රික්වෙස්ට් එකක් දාලා නෑ ටයිගර් රික්වෙස්ට් නෙමෙයි දාලා තිබ්බේ නේ ඉන්වයිට් එකක් නේ දාලා තිබ්බේ ලයික් කරලා ෂෙයා කරලා සෙට් වෙමු මචං
කට්ටිය ලයික් කරලා ෂෙයා කරලා සෙට් එක දෙත් ආවනේ. හවස පොඩි වෙනසක්. දෙත් ලයිව් ආව නිසා හවස පොඩි වෙනසක්. කට්ටියම සෙට් එකමු. කට්ටියම සෙට් එකමු මයිෂා. බලන් ඉන්න ඔක්කොම. ලයික් ඉස්ස කරලා දාමු. කට්ටිය ලයික් ඉස්ස කරලා දාමු මයිෂා. හරි එතන රූබි කිල් එකයි කොන්ජා කිල් එකයි එතන GW legend කිල් දෙකක් දාලා කණියා තාමත් කිල් බින්දුවයි මයිෂා. කට්ටිය ෂෙයා කරන්න. ෂෙයා කරන්න. ලයික් කරන්න. කමෙන්ට් Like කරන්න. comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. කොහොම නම් බෑ chat එකේ ගොල්ලෝ ටික කොහොම නම් බෑ මචං. කට්ටිය සපෝට් එකක් දෙමු. හරි. මේක තමයි ලයිව් එකේ පළවෙනි කස්ටම් එක තමයි ස්ටාර්ට් කරේ. කට්ටිය එතකන් ෂෙයා වෙන්න ඕනේ. ලයිව් එකට ආපු ගමන් ලයික් වෙන්න ඕනේ මචං. සපෝට් එකක් දෙමු. සෙට් වෙමු. මොකද්ද ගහන කස්ටම් එක ඊළඟට? හරි මොකද්ද ගහන කස්ටම් එක යාළුවේ? මොකද්ද ගහන කස්ටම් එක? යා කරලා එන්න ගම්මට. අන්න කොල්ලෝ. හරි ඉතින් බූස්ට් FF කාර්යය නෑ නේද? ඒ නම හරියට කියවලා බලමු පොඩ්ඩක්. VPUS FF කියලා තියෙන්නේ මචං මන් දන්නේ නැහැ මොකක්ද කියලා. PL ස්පාකුත් ඩවුන් වෙලා ගියා කොන්ජා. රූබි ගෑම්මක් අල්ලනවා GW legend nice. ඉතින් කණියා තාමත් කිල් වින්දේ මචං LNF සිතුමා nice. හරි ඉතින් අර කවුද VPUS FF ද PUS FF ද මචං මේ ඌ ඔෆ්ලයින් ගිහලා ඌ ඔෆ්ලයින් හරි මොකක් හරි සීන් එකක් වුණා. ඉතින් නෝටිස් උද්දා කිල් බින්දේ මචං තාමත් 1 versus 4 එකක් කියන්නේ 1 versus 4 එකක් කියන්නේ මචං සෙල්ලන්නේ වැඩි සෙල්ලන්නේ මචං. ලයික් කරලා ෂෙයා කරලා සෙට් එක. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා සෙට් වෙනවා. ලයික් කරලා ෂෙයා කරලා සෙට් එක. කොකෝ ගැම්ම ගන්න ලයිව් එකේ සෙට් එකම. කොකෝ ලයික් කරලා ෂෙයා කරලා ගමු. දෙම්පසන් ඉතින් මොකද කරන්නේ? උදේ පේන්න හිටියෙත් නැහැ. මේ දවස් ටිකේ හැංගිලා හිටියද? හරි ඉරක් දාලා දෙනවා. මේ දවස් ටිකේ හැංගිලා හිටියේ දෙම්පසන්. යම්ම ගන්න. සතුටු වන්න. ජබරදම් බොයිස්. ජබරදම්. ගහපි. ලයික් කුරලා කමෙන්ට් කුරලා ෂෙයා කුරලා ගන්න. හරි නෝටිස් උද්දා ඉන්නවා මචං පියුස් කාර්යය කොහොමද ඔෆ්ලයින් නේ BL ස්පාකුත් ඩවුන් වෙලා ගියා. මේ ඊසි වැඩි වෙනවද මන්ද මැච් එක? ඒක කට්ටියට ඊසි වැඩි වුණාද මන්ද? මේ කට්ටියට මැච් එක ඊසි වැඩි වුණාද මන්ද? ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. රිෂික නෙත්සර් හයි කොල්ලෝ වෙල්කම් ටු ස්ට්‍රීම්. මොකද වෙන්නේ? සෙට් හැම ලයික් කරමු මචං. බලන් ඉන්න ඔක්කොම තාමත් ලයික් කරලා නැහැ වගේ මචං. සපෝට් එක දෙන්න. මොකද කරන්නේ? ඊළඟට මොකද අපි කරන්නේ? එතෙන් BL ස්පාක් කිල් එකක් දාලා LNF සිතුමා nice. VPUS FF කිල් බින්දා ඒක නෝටිස් උද්දක් කිල් බින්දක් දාලා රූබි ISI nice. ඒක කණියා කිල් බින්දා මචං තාමත්. කොන්ජා කිල් පහක් දාලා එල කිරි වගේ. සුපිරි ගේමින් ඉමාෂ් මොකද වෙන්නේ? වෙල්කම් ටු ස්ට්‍රීම්. ලයික් කරලා ෂෙයා කරමු මිතුරේ. මටත් ඕනේ අනේ. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. එතන GW legend උන් මැරලා ගියා මචං. GW කාර්යය GW legend panel well play ලු. panel well play කියලා දාන්න එපා. panel කියන වචනේ අයින් කරලා well play කියලා විතරක් කියන්න. අමන් මැච් එක 0-3යි මචං. එහා පැත්තේ කවුද ආයි ඉතුරුනේ? LNF සිතුමා විතරයි ඉන්නේ 1 versus 3 එක. ලේජන් අයින්දලා නේ ලයිව් එකේ බලන්න. කට්ටියම ෂෙයා කරලා සෙට් එක. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා සෙට් එක. අම්බෝ ගහපන් අම්බෝ. කොන්ජා on fire. දැන් හැකර් හැක් එක වැඩ වගේ මුගේ. මේක හැක් ගහන්නේ හරිද? මේක හැක් ගහන්නේ. අනුජි වික්‍රමසිංහ hi thank you live එකට සෙට් වුණාට welcome to stream. කොල්ල සෙට් එක ලයික් 30 කරමුද මචං? කට්ටිය ලයික් 30 කරමුද? chat එකේ කොල්ල ටික ලයික් කර හැකි මචං. කට්ටිය ලයික් කරගෙන යන්න මේ කොන්ජා කියන එක අන ලොවෙත් පැනල් පාර ඔන් කරලා තියෙන්නේ.
කණිය තාමත් කිල් එකයි GW legend kill 7ක් දාලා මටත් ඕනේ 104 එකක් කියලා පැහෙන්න නැතු ඉදහන්. පැහෙන්න නැතු ඉදහල්ලක boys. බලල්ලු ගස් නැග්ගට බල්ලන්ට ගස් නගින්න බෑ. පොඩක් තේරුම් ගන්නවකෝ. පොඩක් තේරුම් ගන්නවකෝ. ෂෙයා කරමු. සෙට් වෙන්නයි තියෙන්නේ. යාපාරක් දාලා සෙට් වෙන්නයි තියෙන්නේ මචං. තව CS ගමු. පොඩ්ඩක් තේරුම් ගනිපා. බලල්ලු ගස් නැග්ගට බල්ලන්ට ගස් නගින්න බෑ. පොඩ්ඩක් තේරුම් ගනින්න. හරි එතන GW legend kill 8ක් දාලා notice උද්දත් අයියෝ මම බලන එකා මෙතන ඩවුන් වෙනවනේ. මොකද මේ BL ස්පාක් විතරයි මචං ඉන්නේ 0.4යි. පොරටත් තියෙන 104 එකක්. හැබැයි BL ස්පාක් උඹ මේකේ 4 දෙනාටම ගැහුවොත් මචං මං දැන් දෙනවා gift එක. මං දැන් දෙනවා දැන් top up කරලා දෙනවා මචං gift එකක්. ඉතින් සල්ලි කියලා නම් බලන්න නැහැ ඉතින් ඈ. පුළුවන් නම් 4ටම ගහපන්. වාසී ඈ. බලමු guys ගහලා දෙයිද කියලා. nice. තව 3යි මචං. තව 3යි ස්පාක්. ඔයා live එකේ ඉන්නවනම් ඔයාගේ tag එක දිනා ගන්න පුළුවන්. තව 3 දෙනා ඉන්නේ ඈ. වෙනසක් ඕනේ ස්පාක් එකේ. වෙනසක් ඕනේ මචං. ඔන්න විකුණ ගත්තා. අඩෝ. අන්න විකුණ ගත්තා මචං. උට ඒක නිකන් බං. උට ඒක හීනයක් වෙලා ගියා. උට ඒක හීනයක්ම වෙලා ගියා බං අපරාධේ පව් කොල්ලා. අර පැනල් නේද ඉන්නේ කියලා දාලා තිනවා කවුද මේ? එළෝ. ISI ගේ Ruby RSL ගේ කොංජයි. අර පැනල් ලොල්ලෝ දෙන්න ඉන්නේ මේ. පැනල් ලොල්ලෝ දෙන්න ඉන්නේ. කොල්ල සෙට් එක අඩෝ ලයික් 30 කරමු මචං. ෆෝම් වුණා හැබැයි පොරට කරගන්න බැරුව ගියා වැඩි. ඒ වුණාට ඔයාට සතුටුයි අන්න ඒකයි මාත් මේ හිතන් හිටියා මට සිරි මේ මගේ in my mind මේ අඩෝ මු ගැහුවොත් මට දෙන්න වෙනවා නේද වක් කියලා අර ඒ සීන් එක ගාව හරිද? ඒ වුණාට මං සතුටින්. උටත් වඩා මං සතුටු වුණා. ඒතෙම 0.5 මැච් එක ගහගෙන. කොල්ල සෙට් එක ෂෙයා පාරක් දාලාම ගමු ඈ. ලයික් කරලා ෂෙයා කරලා ගමු. CS custom ඕන custom එකක් ගහනවා. ඕන custom එකක් හදනවා මචං. හරි මූත් offline. CS custom තා ඕනේ. තා. වටවල දෙන්නද? තේ. වටවල තේ දෙන්නද? තා දෙන්නේ නැහැ. තේ දෙන්නද? එල්ලෙන්නේ සිතුම්. ප්ලේ කරගෙන යමම් මචං. 1v3 එකක් කියන්නේ වැඩේ ටිකක් කචල් හොත්. කචල්. යාපාරක් ගමු. ගැම්ම. ඒ ගැම්ම ඒකේ යනවා විතරයි දැක්කේ. ෂයාපාරක් දාමු මිතුරේ. ෆැක්ටරි උඩ තැඹිලි බමුකෝ. ඈ? මොකක්? LNS සිතුම් අම්බෝ ඇතුළා නේද මම මොකක් හරි උට කියන්නමයි ගියේ. අර BL ස්පාක් එක කිව්වාගේ මොකක් හරි කියන්න ගියේ. ඒක කියන්න යද්දි ඌ මැරලා ගියා බං. ඒක මගේ වරදක් නෙමෙයි ඒක හොඳේ. not my bad, okay? you කට්ටි ෂායන තැඹිලි සීන් එකක් ගෙනාව මේකටත් කියලා දාතනවා. ඌ තැඹිලි සීන් එක මේක ඇතුළටත් ගෙනපන් පුළුවන් නම්. ටික දවසකින් අප්ඩේට් එකට දෙයි තෝ අපිට තැඹිලි කරීන එකකින්. ඒකන්නේ ඔය කරගන්න යන. හරි අපි ඊළඟ කස්ටම් ඒරියා මේ උඹලට ගාරීන එකේ තැඹිලි විතරයි අඩු මෙතෙන්ට. හරි. ස්ක්වොඩ් මැච් එකක් මම ආයි හදන්නේ. පාස්වර්ඩ් එක දාලා. මේක මම හදන්නේ ඩීගල් විතරයි. මේ කස්ටම් එක ඇතුලේ තියෙන ඩෙසර්ට් ඩීගල් විතරයි මචං. ඇතුලේ තියෙන ඩෙසර්ට් ඩීගල් එකක් විතරයි කට්ටියම සෙට් වෙමු. කට්ටියගේ අදහස් ප්‍රකාශ කරන්න අදහස් ප්‍රකාශ කරන්න මමත් වෙනවා මේක ඩීගල් විතරයි ඈ. මේක ඩෙසර්ට් ඩීගල් එකක් විතරයි යන්නේ. කට්ටියගේම අදහස් ප්‍රකාශ කරන්න ගහන කස්ටම් එක. 1/4 නෑ මචං කෙලින්ම හැදුවොත් හදන්න දෙනවා 1/10. හරිද? 1/10 තමයි හැදුවොත් හදන්නේ මචං. එහෙම කොහොමද උඩ නැගගෙන ගහන්නේ? ඈ? chat එක කොල්ලෝ ටික 1/10 විතරයි මචං තියෙන්නේ. එහෙනම් මං එන්නෙත් නැහැ. මං එන්නේ. එන්න ඩීගල් පාරක් ගහමු කට්ටියම. දැක්කේම නෑ. ඩීගල් මැච් එකක් දැක්කේම නැති තරම් ඇහැට. ඇහැටවත් දැක්කේ නැති තරම් ඩීගල් මැච් එක. කට්ටියම සෙට් වෙමු. මෂ්රූම් හරි මේ. කට්ටියම ජනා කෝල් උස්සහම මයික් බග් කියලා දාලා තියෙනවා. ඔය කට්ටිය ෂෙයා පාරක් දාලා සෙට් වෙන්න. හරි. පාස්වර්ඩ් එක ඇවිල්ලා එකමයි. කට්ටිය මෙමු 135යි 362යි 614 මචං. පාස්වර්ඩ් එක ගහලා ඉන්න පිස්ටල් මැච් එකක් යන්නේ.
පාස්වර්ඩ් එක ගහලා ඉන්න මචං පිස්ටල් මැච් එකක් යන්නේ. කට්ටියමෙන්. පපඩම් නෙමෙයි යකෝ. කස්ටම් එකට වරෙන්. පපඩම්. කට්ටි සෙට්. thumbnail ගවුලන්නේ නැහැ මචං. SMB. thank you shadow. thank you මචං. කට්ටි සෙට්. මේ කවුද බං මේ notice උද්දා? ID password ගහලා එන්න ගිහලා. රූබිකෝ බිකෝ මං ID password ගහගෙන ආවා. හරි උඹාවට කරන්න. හරිනේ. දැන් කට්ටිය ෆුල් වුණා මම මැච් එක ස්ටාර්ට් කරා. අන්ලිමිටඩ් දැම්මත් දන්නේ නැහැ. කොහොන්නේ? හැබැයි පපඩම් කාලා එන්න කියලාත් දාලා දෙනවා. පපඩම් කාලා තෝ තැඹිලි බීපන්. පපඩම් කාලා තැඹිලි බීපන්. එතකොට හරි. පපඩම් කාලා තැඹිලි බීපන්. හරියා ඉන්නවා ලියෝන් ඉන්නවා MRT සර් ඉන්නවා LNF සිතුමා ඉන්නවා කොන්ජා ඉන්නවා. TEDx Pro ඉන්නවා. BL එකේ ස්පාක් එක දැන් BL එකේ අල්ට්‍රාවත් එක්කන් ඇවිල්ලා ස්පාක් කාර්යය කලින් එකේ කාපු නිසා BL අල්ට්‍රාත් එක්කන් ඇවිල්ලා ස්පාක් කාර්යය BL එකෙන්ම ෆැමිලි තියේ යකෝ මේ අවුරුද්ද ගහන්න පුළුවන් කියලා දාලා තියෙනවා. බෑ මචං බෑ. උඹලා ෂෙයා කරන්න නැත්තම් ඕක කරන්න බැරි වැඩක්. මේ ඔක්තෝබර් මාසෙත් ඉවරයි. මේ නොවැම්බර් විතරයි තියෙන්නේ. ෂැඩෝ නෙමෙයි ඩෙඩ්එක්ස්. හරි බං. පියදස්සල දාන් හිටියේ ෂැඩෝ කියලානේ. මං සේව් දාගෙන ඉන්නෙත් කොහෙද ෂැඩෝ කියලාද කොහෙද? අට්ටි ෂෙයා කරන්න මචං. BL නම් ලොල් කියලාත් දාලා වලියක්වත් ඕනේ ඉතින්. දැන් නම් ඉතින්. කට්ටිය ලයික් කරන්න එහෙම අදහසක් නැහැ. ෂෙයා කරන්න එහෙම අදහසක් නැහැ. රූබි ෂෙයා කරමු. අට මේකේ කවුරුල් ලොකු නේ කියලා තමයි. කොවත් ලොකු නෑ ඉතින්. ISI නම් ගණන් ගන්නෙ නැති තරම්. කට්ටියෙන් ලයික් 40 කරමු මචං. කට්ටිය ලයික් 40 කරමු. උදේ ලයිව් එකට වගේ සබ් එක ඕනේ. අම්බේ තැඹිලි ගෙඩියට ඉතින් ඔයි මොනවාද ඔය කියවන්නේ? ආයි තැඹිලි ගෙඩියක්. ඔයාලට තැඹිලිත් එක්ක මාරම ඇම්මන්න තියෙන්නේ. මොනවත් අහලා. දන්නේ නැද්ද පොඩ්ඩ. ටීනියා මොකද වෙන්නේ ටීනියා? thank you brother live එකට සෙට් වුණාට WhatsApp. පාටි දාන්කෝ. ඒවා නෙමෙයි මේවා වෙනයි. ඔව් වන්නේ එකයි. අසින්ත ප්‍රියදර්ශන අයියෝ ඔයා දන්නවනේ මට එක ෆෝන් එකයි තියෙන්නේ කියලා මම රික්වෙස්ට් දැම්මම ගන්නකෝ කියලා දානවා. හසින්ත එලගිරි. ඔයාද මේ මෙයා brother. නෝටිස් උද්දා කියන්නේ ඔයාටද හසින්ත? පොඩ්ඩක් කලින් දැනුවත් කරා නම් හරි. තැඹිලි දුන්නොත් ෂෙයා කරනවා. කොහොමද? තැඹිලි දුන්නොත් ෂෙයා කරනවලු. හරිද? මුට තැඹිලි ගෙඩියක් ඔබනවා මන් දැන් මුගේ. තැඹිලි ගෙඩිය ඔබලා තාතල්ලයක් දෙන්න දෙනවා. අර තැඹිලි ගෙඩි දුන්නොත් ඉතින් මූ ෂෙයා කරනවලු බං මූ මාර ඩයල් යන්නේ. එලගිරි හසින්ද මං ඔයව ගන්නම් ඊළඟ කින. බලහන් කුකී කතාව. ඒක කතාව බලහල්ලකෝ. හරි එතන SF ලයන් ඒ කරගෙන MRT සර් තාමත් කිල් වෙන්නේ. මචං ඉච්චර සීන් එකක් වෙන්නේ අර කපුව තමයි තැඹිලි ගෙඩියට කිරිය කියලා දාලා දෙන්නේ. දැන් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එතකොට ඕක ඇතුළට කිරි දැම්මේ කොහොමද බං? ඇතුළට කිරි දැම්මේ කොහොමද කියහකෝ මට දැවෙන ප්‍රශ්නයක්. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. මටත් ෆෝන් එකයි බන් තියෙන්නේ මාවත් කෙනින් කියලා දාලා දෙන්න. හරි ඔක්කොම ගන්නම්කෝ. ඔක්කොටම එක ෆෝන් එකයි තියෙන්නේ. මම ඔක්කොගෙම දාන රික්වෙස්ට් ගන්නම්. පස්සේ කියන්න එපා ID password ගහන්නේ උන්. ID password ගහගෙන උන්ට එන්න බැරි වුණා කියලා පස්සේ කියන්න එපා. හරිද? කට්ටි ෂෙයා කරගෙන ලයන් කාර්යයක් තියලා MRT සර් එක LNF සිතුමා විතරයි ඉන්නේ. 2 vs 3 එකක් යන්නේ කොන්ජා තාම ඉන්නවනේ. bot plane කොන්ජාගේ නම් bot plane මචං. කොන්ජා කියන එක නම් තේරුම් ගන්න. කට්ටිය ලයික් කරන්න people. මාව ලොබියට අරන් ඉන්නකෝ. එතකොට එන්න ලේසිනේ කියලාත් දාලා දෙනවා. මේ උඹටත් ඉතින්නේ. මටත් ෆෝන් දෙකක් තියෙනවා මාව ගන්න. ආරුට ෆෝන් දෙකක් තියෙනවලු. එකෙක්ට ෆෝන් දෙකක් තියෙනවා ලුවත් ගන්නලු. මාර චරිත බං. මාර චරිත බං. තව කස්ටම් තියෙද අද දිගටම තියෙන කස්ටම් විතරයි ලයිව් එක පුරාවටම තියෙන කස්ටම් විතරයි මචං. ලයිව් එක පුම්රාවටම තියෙන කස්ටම් විතරයි. ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? ඔතන ටයිගර් පැනල් කියලා එකක් තියෙනවා. වැඩේ නවත්තා. හරිද? උඹ මේ වැරදි මනුස්සයෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. පැනල් කියලා රිඩීම් එකක් තියෙනවා. මචං. කට්ටි ෂෙයා කරමු. අම්බෝ වාසි කොන්ජා. වාසි ගේම් එක සුපිරියටම ලොක් වෙලා ගියා. මමන්නේ හැක් නේ ගහන්නේ නේ. පැනල් නේ ගහන්නේ. ඒක නිසා අවුලක් නැහැ. කට්ටියම සෙට් වෙමු මචං. දිගටම තියෙන්නේ කස්ටම්. දිගටම තියෙන්නේ මෙව්වා. ලයික් 40 කරමු. ID password ගහනු මොනවා හරි කිව්වොත් මම බලා ගන්නවා.
කොම්බෝ ISI රූබි. ISI රූබිලු. ISI රූබිලු ඉතින්. බලලා ඉන්න සෙට් එකම ලයික් කරමු. බලලා ඉන්න සෙට් එකම ලයික් කරමු මචං. ෂෙයාර් කරලා ගානුම් බා උම්මකුද පැනල් ගහන බල්ලෝ පැනල් කියන රිඩීම් එක වැඩනේ සුපිරි ටොප් බඩු ඒක. කට්ටිය විශ්වාස කරු රිඩීම් තියෙනවා මචං. ඔය රිඩීම් එක 3500යි ඔකට 3500ක් දාලා දෙන ඕක VIP රිඩීම්ස්. ඔකට කියන්නේ VIP රිඩීම්ස් කියලා මචං. VIP රිඩීම් තාම දෙකයි තියෙන්නේ ලයිව් එකේ. VIP රිඩීම් තියෙන්නේ ලයිව් එකටම දෙකයි මචං. Thank you brother take card මේ දෙන support එකට මචං අපිට 10k යන්න දෙන support එකට එකෙන්ම respect කොල්ලෝ ටික. අඩෝ thank you මචං subscribe පාරට. thank you. කට්ටියම subscribe පාරක් ගහගෙන යමු හොඳේ. කට්ටියම subscribe පාරක් ගහගෙන යමු. දැන ගත්තට තැඹිලි ගෙඩියකට ආපු විදිය. දැන් දැනගත්තද තැඹිලි ගෙඩියට කිරියාපු විදිය නෑ. දැක්කේ නෑ මොකද්ද කෝ කියලා නෑනේ. හොඳ Apple කන්නෙම පණුව සික් කියලාත් දාලා. කට්ටිය like කරලා share වෙන්න ඕනේ. ඉතින් දිගටම තියෙන custom මේ live එකේ දෙවෙනි custom එක යන්නේ මචං තාමත්. කට්ටිය කියන්නේ PR ද ගහන්න ඕනේ. අඩෝ කියා මචං Reds X the Fits the support එකක් දෙමු. කට්ටියම share කරමු මචං. කට්ටියම share කරමු. remix ලංකා අඩෝ thank you මචං. thank you 10k දකින්න ආස කොල්ලෝ. 10k දකින්නට ආස කොල්ලෝ. අඩෝ thank you so much මචං. remix ලංකා ශ්‍රී ලංකා respect මේ හිත සනසා අඩෝ මේ අපිව කපලා කවින්නේ අනේ අම්බේ දැක්ක කල් ඉතින් දැන් උඹව කපලා නම් මම උඹව අමතක කරනවද එහෙනම් මට උඹව මතකයි නේ තාම අඩෝ thank you so much live අතර සෙට් වුණාට මොකද වෙන්නේ ඉතින් වැඩ කටයුතු හොඳින් යනවද කේස් එකක් නැද්ද ඔයාලා කස්ටම් ගහන්නවත් ඉන්නේ ඔයාලා ගේම් එකේ වන්දනේ මේ දවස් ටික අපි තැඹිලි ගහමු ගාච්චිට කෑවද බං කියලාත් අහලා තියෙනවා කෑවා බං කිව්වේ ටයිගර් දාලා තියෙන එක තැඹිලි ගෙඩියට මේ අයියේ බිල්ලා ගිහින්ද පිට නිකන් අහන්නේ බිල්ලා ගිහින්ද කියලා අහන්නේ කොහෙද රටද බිල්ලා රට ගිහිල්ලාද දන්නේ නැහැ මචං මන් දන්නේ නැහැ ඒක සම්බන්ධව මං කිසි අප්ඩේට් එකක් නැහැ යාළුවේ ඒක සම්බන්ධව මං කිසි අප්ඩේට් එකක් නැහැ මක්කරි වැඩ රාජකාරියකට යන්න නැති වැඩ රාජකාරියකට යන්න නැති අපිවත් ගන්නවත් දිගටම ඉතින් ඉන්න ඔක්කොම ගන්නවා කොහොමද අත ගහනවා GPU එකක් තව ටිකකින් සෙට් වෙමු අද ගහමු අද ගේනවා තව ටික සෙට් වෙමු එලකිරි මොකද්ද ගේන්න ඉන්නේ මොකද්ද කාඩ් එක ඌ account එක විකුණලා ඒකයි නැත්තේ කියලා දාලා තිනවා ඔව් කියලා දාලා තිනවා තැඹිලි ගෙඩියේ කිරියාවේ මෙහෙමයි දාලා තියෙන්නේ තැඹිලි ගෙඩියෙන් කිරියාව ඉතින් අනේ වන්දත් උනන් ටයිගර් ඔය කට්ටි ලයික් 50 කරමු මචං සෙට් නම 1050ක්ද කීයද ප්‍රයිස් කොහමද යන්නේ 1050 ප්‍රයිස් යන්නේ කොහමද මචං ඔය ලයික් 50 කරමු chat එක වල ටික ලයික් 50 කරමු පිස්සුද බං බිල්ල අපේ ගෙදර ගහන ගමන් ඉන්නේ කියලා තාලා දෙනවා ඔයි කට්ටි අම්මා LNF සිතුම නයිස් පොඩි එකාට සිගරට් එකක් ලොකු එකාට බඩිස් ගෙඩියක් CI හොඳයි මම කියලා දාලා අප්පා ඔය සීන් එකට නගින්න එපා ඔය සීන් එකේ මම නෑ මචං ඔය සීන් එකට මම නෑ ඔය සීන් වල අපි නෑනේ අන්න වටවලෙක් ඉන්නවා යූ වටවලයා යූ ලයිව් එකේ ඉන්නවා යූ වටවලයා මිනිස්සු මොනවාද මේ දාන්නේ අනිද්දි තැඹිලි කෙඩිය එකතු කරලා බොන්න දෙනවා කියන්නේ අර කපුවා කරලා ඒවා වීඩියෝ කරලා දාලා කියලා දාලා තියෙනවා අයියෝ මේකට නම් පිස්සු උඹ මේ chat එක ඩිලීට් කරලා දාන්න එපා යකුනේ inbox message එකක් දාන්න ඌ කියලා දාලා අලුත්ම උම්මා version එකද කොහෙදනේ උම්මා දෙන අලුත්ම version එකද කොහෙද උම්මා version 2 හොඳයි අනියා කිල් එකයි SF line කිල් 8ක් දාලා MR teaser කිල් එකයි LNS සිතුමත් කිල් 8ක් දාලා මචං කොංජ කිල් දෙකයි TEDx Pro තාමත් කිල් බින්දා මචං BL එකේ ස්පා කොයි BL එකේ අල්ට්‍රා 5ට දෙක කිල් යනවා ඒත් එක්කම 4ට එකයි මචං මැච් එක කොංජලා මෙහි ගුටි කරනවා BL එකේ ඩබල් සෙට් තුන තැන මැච් පරාද වෙන කොංජා උඹලා නැහැ කියනවද අඩෝ සිතුම පැනල් ලුවේ පාර ජනෙල් ඉන් තැඹිලි කිඩි ගැන මොකද හිතන්නේ උඹලා මොනවද අහනවා
ඕක තමා තැඹිලි ගෙඩිය සීන් එක කියලා. දැන් මං ඔතෙන්ට ඇවිල්ලා තැඹිලි ගෙඩිය කියලා දාලා තියෙනවා. කට්ටි ෂෙයා කරක් දාමු. කට්ටි ෂෙයා කරක් දාමු. ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? කතා කරත්. උඹ ඔය වැඩේ නවත්තා හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක් අපි හැකියාවේ ගාන උඹ කුද උඹ පැනව ගහන බල්ලෝ අම්මෝ කට්ටි ෂෙයා කරගෙන කට්ටි ෂෙයා කරගෙන යම් මචං. ඉතින් කොංජ කිල් දෙයක් දාලා ඒත් එක සඩක්ස් ප්‍රෝ කිල් බින්දේ මචං. BL ස්පාගොට් ඩවුන් වෙලා ගියා. ඉතින් LNS සිතුමා කිල් එකයි MR 30 කිල් එකයි ලයින් කාර්යය කිල් නම. දාලා කණියා කිල් එකයි සුපු. දැන් දැක්කනේ ඔය TikTok එක බලහන් කියලා තාලා දෙන්න. අනේ මන්දා වොයිස් උඹලා නම් ඒ මොකද්ද වගේ කියන්නේ කියලා තාලා දෙනවා. පැනල් එක ගැන කියන්නේ බෑ. පැනල් එක ගැන කියන්නේ. ඒ පෝස්ට් එකල් නැද්ද බා? දන්නේ නැති නිසා අහන්නේ අඩෝ බොනු ෂෝට්ස් අඩෝ thank you so much බොනුවා මේ දෙන සපෝට් එකට මචං අපිට 10k යන්න දෙන සපෝට් එකට හදපිරි ප්‍රණාමයේ ලයිව් එකේ ඉන්න කොල්ලෝ ඔක්කොටම ලයිව් එකේ ඉන්න ඔක්කොම කොල්ලෝ සෙට් එකට රෙස්පෙක්ට් NXT එකත් පිස්ටල් මැච් එකක්ද NXT එකත් NXT කියන්නේ මේ next එක උඹ නිකන් මේ NXT කියලා දාන්නේ අර රෙස්ලිං වල පත් දෙකක් වගේ බලුවා මේ NXT එකක් ඇවිල්ලා තියෙනවා next එක තැඹිලි මැච් එක හදපිරි මෙව්වා එක හදකිරි මෙව්වා එක දෙනවා මචං හදපිරි ඔය සුඹලට ඊළඟට මං තැඹිලි ගෙඩියෙන් කීරි අරන් පෙන්නන්නද උඹලට හයි සුග පුදු ජුවන් ඕන් ඉන්නවා මචං උඹලට මං අද උදේ ලයිව් එකේ කිව්වේ රැන්ග්ලර්ස් SL එක ගැන ඕන් ඔකේ ලීඩරයා තමයි ඔය ඉන්නේ ඔය ජුවන් සිල්වා කියලා ඇවිල්ලා ඉන්නේ බොයිස් ඔය රැන්ග්ලර්ස් SL එකේ අර මං උදේ කිව්වේ ඒකේ ලීඩර් මචං ඔය දැක්ක නේද ඉතින් කණියා කිල් දෙයක් දාලා SF ලයින් කිල් 10යි LNS සිතුමා කිල්ලා මෙයක් දාලා ඔබ තැඹිලි ගෙඩියෙන් නම් කිරි මේ තැඹිලි ගෙඩියෙන් නම් එපා කියලා දාලා තියෙනවා අඩෝ සෙට් නෑ ඔබලා. ඔබලා සෙට් නෑ මචං. ਬਾਕੀ පිටිපස්සේ කවුද ඉන්නව? කවුද ඉන්නේ? මේ මගේ මෙයා ඉන්නවා. මේ මෙතන එහා පැත්තේ මගේ මෙයා ඉන්නේ. එයා ලයිව් එක බලාගෙන ඉන්නේ. හරි ඒත් එක මැච් එක ඉවර වෙනවා මචං. ඒත් එක මැච් එක ඉවරලා ගියා. හායි විදා ඇන් ගිමා ක්‍රිකට් මොකද වෙන්නේ ඩබලට? එකම රිස්වි. අඩු මම මොකද්ද කරු වරද? 10k වලදී මට තැඹිලි ගෙඩියක් ගේනවා ඉදපන්. 10k වලදී තැඹිලි ගෙඩියක් ගේන එක ගේනවා ඊළඟ කස්ටම් එකට යන්න මචං. ඔන්න 6v6 එකක් හදන්නේ පාස්වර්ඩ් එක ගහලා. ඔන්න බලපන් 10k වලදී මන් තොපිට තැඹිලි ගෙඩියක් ඇවිල්ලා පොරවනවා නෙමෙයි පොරවනවා. 6v6 එකක්ම ගහමුනේ. 6v6 එකක්ම ගහමු නේද? යෝ නෙමේ උන් බලපන් 10k වලදී හරිද 10k වලදී ගේනවා තැඹිලි ගෙඩියක් තොපිට පේන්න බොනවා කිරි තැඹිලි වුන් බල මාර ඩයර්නේ බල මාර මිනිස්සුනේ මේ ගෙඩියක් ගෙනල්ලා මදි තව මොනවා හරි කරන්නත් ඕනේ හරි මොනවාද කරන්න ඕනේ කියන්නකෝ ලයිව් chat එකේ කට්ටිය හරි තැඹිලි ගෙඩිය ගෙනාවට මදිලු හරිද 10k වලදී අනිවාර්යෙන් එනවා කියලා දානවා ඉත් නෑ කියන්නේ ඇයි වන් කියලා දානවා උඹලා එක්ක බෑ වැඩ එක. හරිද මොකද කියන්නේ? තැඹිලි ගෙඩියක් ගේන්නද? ලයිව් එකට තැඹිලි ගෙඩියක් ගේන්න ලොකු එව්ව ඕනේ. තැඹිලි ගෙඩිය ගෙනල්ලා අසලිසම් කියලා දාලා දෙනවා ජුවන් මං කී හිටියේ රැන්ග්ලර්ස් SL එක ගැන. ඔයානේ ඒකේ ලීඩර්. වොයිස් මං මේ උදේ ලයිව් එකෙත් කී හිටියේ රැන්ග්ලර්ස් SL එකේ ඉන්නේ මහා හොඳ ඩයල් මචං හොඳ ඩයල්. හරිද? හොඳ ඩයල් මං ඒකේ හොඳ වර්ණනා කරා බං මේ කවුද ජුවන් මං ඔයාගේ ගිල්ඩ් එකේ හොඳ වර්ණනා කරා ලයිව් එකේ කොල්ලන්ට අද උදේ ලයිව් එකේ මං කියපු දේවල් මටවත් මතක නැති සීන් එකක් තියෙන්නේ තැඹිලි ගෙඩියෙන් කිරි අරන් පෙන්නන්න ඕනේ ඔයාලා මාර ඩයල් නේ හරි වැඩේ කරු මං ඕකේ මචං ඉස්සද බං දැන් ඉන්නේ පැනල් වල කියලා දාලා බොරු කියන්න එපා කියලා දාලා දෙනවා. මොනවාද බොරු කියන්න එපා කියලා කණියා කියලා තියෙන්නේ? මොනවාද බොරු? මොකද්ද බොරුව කියහංගෝ? මොකද්ද මං කිව්ව බොරුව? බොරුව කියහ. හරි පාස්වර්ඩ්. 12ක් එන්න ලයිව් එකෙන් 12ක් එන්න ඉස්සල්ලාම එන්න 12 ගන්නවා. 135 389 311 මචං පාස්වර්ඩ් එක. බොට් එකකින් આવුත් කික් කරනවා. බොට් එකකින් આવුත් ගණන් දෙනවද? 135 389 311 guys එන්න සෙට් වෙන්න උරතලේ මේ උරතලේ
ලැජ්ජලා ටික අරන් ආවා. එන්න ගැම්මක් හරි කෑමක් වගේ හරි මම මැච් එක ස්ටාර්ට් මෙන්න කරනවා මෙන්න කට්ටිය වෙලා තියෙන්නේ මයික් ඕෆ් කරගෙන ඉන්න කියවන්න ගත්තා 3ක් මියුට් කරා ලයිව් එකෙන් 3ක් මියුට් කරා කස්ටම් එක ඇතුළේ ඉන්න වෙලාවට කරදරයක් හරි අපි මැච් එක ප්ලේ කරුනේ එහෙනම් එන්නේ නැහැ කියලා දාලා එහෙමයි බොට්ටු ගන්න නෑ එන්න පුළුවන් මචං 97ක් කේස් යන්නේ බොට් account මේ ඕන තරම් ගහන්න බෑ අද උදේ ලයිව් එකෙත් ආවා මොකක්ද ඒ උනේ අනේ මන්දා ගේම දිල්ලන්නේ ඩෙම් පසන් ඉන්න ඈ කනවා දැන ඒ නෝටිස් උත්ත ඉන්නවා මචං ඒත් එක ලෙවි රිසි ඉන්නවා ඔන් ස්පාක් ඉන්නවා අල්ට්‍රා ඉන්නවා MR රිසර් ඉන්නවා ටයිගර් ඉන්නවා රූට් ඉන්නවා කනියා ඉන්නවා කොට්ටා ඉන්නවා ස්ටෙල් ඇලෙක්ස් එතන INF එකෙන් රිඩෙක්ස්ද කනවා තෝ ඔය කනවා මරාගෙන කනවා කනවා කියලා රිඩීම් එකක් තිබ්බ නේද බා කනවා කියලා රිඩීම් එකක් තිබ්බ නේද කනවා කියලා රිඩීම් එකක් නැද්ද බා කනවා තෝ කනවා මරාගෙන කනවා කියලා රිඩීම් එකක් තිබ්බ මචං රිඩීම් එකක් තිබ්බ නැත්තේ නෑ එකක් තිබ්බා ඒ වෙන මොකක් හරි දන්නේ දාලා තියෙනවා පිටිය එයා ලව් නෑ නේ ඒක අයින් කරලා හරි ඉන්න ප්ලේස්ලා සෙට් එක අපි කියාගෙන ගියානේ දැන්ට තව කිලක් දාලා තිනවා මචං ලයන් කාර් SF සීරි ඉවැදිල්ල බා ඉරිස් නයිස් එකට බින්දේ මැච් අපි මොකේ පුක කමු ඔට්ටෙන් එන්නද කේස් යන්න එන්න ඌ අහා ඉන්න බෑ බං උඹ වරේ කික්කුනොත් ඒ වෙලාවට නේ කික් වෙන්නේ උඹ වරේ අඩෝ ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික් කරමුද මචං ලයිව් එකේ බලන් ඉන්න සෙට් ලයික් වෙන්න ඕනේ කෝ ගයිස් අඩෝ ලයික් 50 කරලා නැහැ තාම ලයික් 50 නැහැ මචං උදේ ලයිව් එකට වඩා හැබැයි තක හොඳයි උදේ ලයිව් එකට වඩා නම් ටිකක් හොඳයි වගේ ඔයගොල්ලෝ ටික ලයික් කරමු ඉතින් චැට් එක ලයික් කරලා ෂෙයා කරලා ගමු කණියා ගැම්මක් රූබි කිල් 3ක් දාලා SL ඇලෙක්ස් කිල් 2ක් දාලා එලකිරි වගේ SF ලයන් කරගෙන එහා පැත්තේ එක්කවත් වෙන කිල් දාලා නැහැ එකට බින්දක් විදියට යන්නේ මැච් එක ඊළඟ ගහන කුස්ටම් එක කියන්නේ මේ පැත්තේ ලයිව් එකෙන් ආපු 12 දෙනෙක් ඉන්නවා කස්ටම් එක ඇතුලේ play කරගෙන හැන්දි ගාවන්නේ හැන්දි හොර ගේම් එක ඕනේ හොර ගේම් එකෙන් ගේම් එක එන්න දෙන්න හොර ගේම් එකක් ගේන්නද හොර ගේම් එකක් උදේ මං ආවේ නෑනේ අනේ කියලා දාලා යූ ඩෙම් පසන් කොපි එක අට අපිටිය ගංග බුලට් 3 නෙමෙයි 4 5 යන කේස් යන්නේ බුලට් 4 5 ගියත් කේස් යන්නේ නැහැ මචං අවුලක් නැහැ අපි යම් බලන්න BL අල්ට්‍රා ගේ පැත්තට යන්න ගියා විතර ඌ මැරිලා බා හරි මූව් ඩවුන් MRT සර් විතරයි ඉන්නේ 6කට ගහිය හැකිද බං ඉතින් අර කමෙන්ට් වලට රිපෝට් වදින්න එහෙම නෑ නේද නෑ ये මොකටද ප්‍රැක්ටිස් කර බලමු 6 දිනකට මේ ගහන්න තියෙන හරි 6 දිනකටම ගහන්න වරුණා 2-0 දැන් මැච් එක 2v2 නැද්ද 2+2 ගහලා වැඩක් නැහැ නේ තීරුමක් වෙන්නේ නැහැ ඉලින්ම ගහනවා නම් ගහමු 6v6 නැත්තම් ලයිව් එකේ ඉන්නවනම් 1/10 එහෙම ගහන ඩයල් පොඩ්ඩක් එන්න 1/10 එකක් ගහන්න try එකක් වුණත් දුන්න පුළුවන් හරිද 1/10 එකක් ගහන්න try එකක් වුණත් දෙන්න පුළුවන් කවුද කැමති 1/10 එකක් ගහන්න 10 දිනාම එනවා රෂ් එකට 10 දිනාම එන එක එනවා රෂ් එකට හරි 0.2යි මචං මැච් එක 0.2යි බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං පසින්දු වටවල ඩෙම් පසන් කියලා දාලා දෙනවා ඔය ඉතින් බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ ඉතින් සෙට් එක උල්ල ටික තරහ නැතුව ලයික් කරමුද 1/4 එකක් try කරන්න බැරිද බෑ 1/10 තමයි තියෙන්නේ 4 try කරන්න දෙන්නේ 10 තමයි තියෙන්නේ රූබි channel නෙමේ අමෙල් එකයි මාට්ටු වෙන්නේ නැති කියලා දාන්න අඩෝ කියලා දාන්න කවුද යකෝ ගැහුවේ ඩෝ කියලා අහලා තියෙනවා යා කියලා රූබි IS එක ගැම්මක් අල්ලනවා පසින්දු වේල් ප්ලේද නයිස් ඩවුන් වෙනවා දෙනික පකස් SF ලයන් ගහපිය ගහන්නේ පාකිල් අල්ට්‍රා කිල් අද්දාර 36 කිල් 40 ගහගෙන ලෙවි රීස් ලෙවින් ඩීන් වගේ කට්ටියම ෂෙයා කරමු
වටවලයා. අඩෝ සුන්නා ගහපිය. කවුද යකෝ මට වටවලයා කියන එක? වටවලයා තොපේ 100. වටවලයා තොපේ 100. ඇහුණද? වටවලයා තොපේ 100. හරි ඊළඟ ගහන කස්ටම් එක කියමු මචං. ඊළඟ ගහන එක මැච් එකකට දෙකයි මැච් එකයි පසින්දු යා කියලා දාලා දෙනවා. යමිතප දස්සයි අයියෝ යමිතප නෙමේ බං යමතෙකු දස්සයි. වටවලයා තොපේ 100. හරිද? මොනවාද අර පසිදු කියන එක දාලා දෙන්න බං. 4v4 එක කියන්නේ අඩෝ අපේ එකට වටවල කියන්නේ කොහෙද? හැකියාවක්ද වටවල එක? අඩෝ අපේ කාට වටවලයා කියන්නේ කොහෙන් ආපු හැකියාවක්ද වටවලයෝ කියලා දාලා තියෙනවා. ඇත්ත. ඇත්ත. මම ඒකයි උට කියේ හිටියේ වටවලයා තොපේ 100 කියලා. හරිද? ඉස්සෙල් ඇලෙක්ස් කිල් 4ක් දාලානේ සුපිරි. වටවල පැන්නලු. මෙතන ලයිව් එකේ බලගින්න ඔක්කොම වටවලයෝ. හානේ. හා. ලයිව් එකේ බලගින්න ඔක්කොම වටවලයෝ. නැත්තම් මේක ඉවරයක් වෙන්නේ නැහැ නේද? නැත්තම් මේක ඉවරයක් වෙන්නේ නැහැ මචං අඩ. නොටිස් උද්දා ඩවුන් වෙලා ලෙවි රීසුත් ඩවුන් ලයන් කාරේ ඉන්න අල්ට්‍රා සුපිරි ටයිගරේ සයි ටයිගර් යයිස් පොන්ජා ඩවුන් ඊයා විරෝධී පහරවල් වදිනවා කියලා දාලා තියෙනවා. Alex Cartoon Box Adu, thank you so much brother. Respect. Thank you so much. Thank you so much guys. අපිට 10k යන්න දෙන support එකට කොල්ලෝ set එක. අඩෝ කට්ටියම share පාරක් දාමුද remix ලංකා. ඔයාලගේ යාළුවෝ ඉන්නවනම් යාළුවන්ට කියමුද subscribe පාරක් ගහලා set කියලා. ඔක share කරද්දි දාහල්ලා මචං 10k යන්න support එකක් දෙන්න වරෙව් කියලා දාහල්ලා. message එකක් විදිහට share කරද්දි 10k යන්න sub එකක් දෙන්න වරෙව් කියලා දාහල්ලා message එක. support එකක් දෙමුද? කට්ටියම කෝ share පාරක් දාමුද මචං තරහ නැතුව. මටයි ඩෙම්පසන්ටයි 1v1 එකක් ඕනේ. අඩෝ දෙන්නම් බං කියලා දානවා. respect. Thank you so much. ඔයාටයි ඩෙම්පසන්ටයි නේද ඕනේ 1v1 එක. ඩෙක්සෝ ගේමින් මොකද වෙන්නේ? thank you live එකතර set වුණාට. අඩෝ remix ලංකා. මං එපා කියන්නේ නැහැ සුත්තා. කරගෙන යන්න. remix කරගෙන යන්න මචං. හරි එහෙනම් පසින්දුටයි ඩෙම්පසන්ටයි 1v1 එකක් ඈ. කොහෙද ඕනේ වටවල ඇඩ් එකට දාලා දෝනේ ඔයගොල්ලෝ. ටයිම සප් එක දෙන්නද අඩෝ දියන් ගැම්ම ගනින් remix ලංකා. ලයිව් එකේ අනිත් කොල්ලෝ ටෙස්ට් එක සපෝට් එකක් දෙමු. පසින්දු ඔව් ඔව් කියලා දාලා දෙනවා. ඔයාලා දෙන්න ලෑස්තිද වැඩේට? ඔයාලා දෙන්නට ඕන 1 vs 1 එකක් හදලා දෙන්න. හැබැයි දිනනිකා මොනවාද දෙන්නේ? දිනනිකා මොනවාද අපිට දෙන්නේ? මේකේ පරදිනිකා නෙමෙයි මචං දෙන්න ඕනේ දිනනිකා. හරිද? 1v1 එකක් ගැහුවොත් මචං මැච් එක දිනනිකා තමයි ටැග් එකක් දෙන්න ඕනේ කාට හරි. හරිද? පරදිනිකා නෙමෙයි. මොකද කියන්නේ? මොනවද දෙන්නේ? BR කස්ටම් එකක් ගහන්න ඉන්න ලයිව් එකේ. ඊළඟ BR එකක් ගහමු. ඊළඟ BR පාරක් ගහමු ඈ. හරි එතන INF කාර්ය අම්බෝ එතන පාර වැදුනා නම් ලස්සන පාරක් යනවා. හයි මචෝ කියලා දාලා තියෙනවා. අඩෝ ඇල් විනා මොකද වෙන්නේ? ඇල් වයින්ද ඇල් වින්ද? අඩෝ thank you මචං. thank you brother. ලයිව් එකට welcome. respect. thank you. එතන notice උද්දා කිල් තුනක් දාලා කට්ටි ෂෙයා පාරක් දාමු. ෂෙයා පාරක් දාමු මචං. ඔයාලට කියන්න guys මේ අර effect එකක් මං හොය හිටියා. effect එක හම්බුන්නේ නැහැ යාළුවේ. effect එකක් මං හොය හිටියා. ඒ chat එක like 50 කරාද මචං? ඇල්වින් තමයිනේ. කට්ටියම like කරමුද තරහ නැතුව? like කරලා share පාරක් දාමුද? ඔයා කොහෙද? මම මීරිගම කොමලෝ. මීරිගම. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහම නම් බෑ. ඒත් එකම notice උද්දා. කිල් තුනක් දාලා මචං. ඒත් එකම custom එකක් හදලා දීලා PR ගහන්න. ඊයේ කියලා දාලා දෙන මොකක්? වටවල සුපිරිලු. ඊයා. පැතුම් නෙත්සර අඩෝ කියලා දාලා දෙනවා. කට්ටි share පාරක් දාමු. පැතුම් මොකද වෙන්නේ පැතුමා? පැතුම් නිස්සංක. මොකද වෙන්නේ? hacker. කට්ටි like කරමු. කො ඉතින්? කට්ටි like වෙන්න ඕනේ. like 53යි. කට්ටි share පාරක් දාමු මචං. මන් remix ලංකා අඩෝ. thank you මචං. thank you දෙන sub එක remix. thank you මචං. අන්න කොල්ලෝ මචං. ඔය වගේ කොල්ලෝ හරි අඩුයි. thank you මචං. thank you මේ දෙන sub එකට. SF line ගැම්මක් අල්ලමු. redeem list එක දාහන්කෝ. redeem list එක ඔයාලා ඔතන list කියලා ගහන්න කොල්ලනේ. ඔයාලා redeem list එක ගත්තා හැකි. ඔය redeem දාහල්ලා. redeem තියෙන දාන්න මචං. ඔන්න list එක තව ටිකකින් වැටෙයි. list එකට cool down එක කරලා තව ටිකකින් වැටෙයි. නැත්තම් මම copy කරගත්ත message එක දාන්නද? කොහොම ඉන්න මන් දාන්න. කොහොම ඉන්න මම redeem list එක දාන්නම් මචං. redeem list එක දාන්න.
කට්ටියම ෂෙයා කරමු යාළුවේ. කට්ටියම ෂෙයා පාරක් දාමුද? උල්ලයි මේ ටික නම් දාන්න විදියක් නැහැ. ඒක වැඩි. ඔන්න රිඩීම් ටික අර කූල් ඩවුන් එක අයින් වෙනකන් ওই ටික දාලා තියාගන්න. ඔය තියෙන රිඩීම් ටික සෙනිදු මොකද වෙන්නේ? සෙනිදු ආසෙන් වෙල්කම්. හරිනේ. ඒත් එක SF ලයින් උත් කියලා 9ක් දාලාට වාසීනේ බා. ඒත් ටික වාසීනේ ඔයි. සුපිරි කොල්ලෝ ටිකක් ඉන්නේ කස්ටම් වල. Hola, hami tae ho. ගෑම රූබි අයිස්යි ගෑම කල්ලු මචං. ඉතින් RSL කොන්ජක් එක්කක් එක SL Alex දාලා මචං. රිඩීම් ස්පෑම් කරන්න එපා. පසන්. රිඩීම් ස්පෑම් කරන්න එපා. එකක් යනකන් ඉඳහල්ලා. එකක් ඉවර වෙනකන් ඉඳහල්. මේ කතාව අහගන්න. උරු මර්සි දාන්නක එකක් යනකන් ඉඳහල්. හරිද? Notice ඔයාලා එකක් දාන nice. මර්සි මට තේරෙනවා. ගහගෙන. තේරෙනවද? ඒත් එක BL අල්ට්‍රා කිල් දෙකයි මචං. MRT සරත් කිල් දෙකක් දාලා ඒත් එක ලෙවි රේස් ගහගෙන යමු. වලිය සරයි. ඔය chat එකේ බලන් ඉන්න කොල්ලෝ ටික like වෙන්න ඕනේ මචං හොඳේ. live එකේ බලන් ඉන්න set එක like වෙන්න ඕනේ. support එකක් දෙමුද කට්ටිය? මේ කතාව අහගන්න. පොඩු මර්සි දාන්න එපා. ඔතන අර හරිද? මොකද්ද? ඔයාලා දාන මර්සි VIP redeem ටික නෑ මචං. VIP redeem ටික නෑ. පැටියෝ කියලා දාලා තියෙනවා මචං. දේව් හයි. කට්ටියම ෂෙයා පාරක් දාන්න. දාමු මචං. ෂෙයා පාරක් දාමු. ඉතින් ලෙවි රීසුත් ඩවුන් වෙලා ගියා MRT සර්ලා කිල් 3ක් එක්ක. XL වෙන මගේ channel එක subscribe කරන්න කියලා දාලා තිනවා boys. පොඩ්ඩක් ඉන්න. boys කට්ටිය XL වෙන කියලා මචං channel එක search කරමු. එහෙම search කරලා search උන් නැත්තම් කියන්න boys. ඔහොම පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් සිටින්න. බලගෙන set එක like කරමු මචං. බලගෙන set එක තාමත් like කළා. අපේ like වුණාම අපේ කියන දාසින මොනවාද ඒ කියන්නේ තීනියා මොකක්ද ඒ කියපු කතාව. යවරත්තා. ඔයස් ඔය link එකෙන් පොඩ්ඩක් ඉන්න මම දැන් link එකක් දානවා search එකේ නේ පොඩ්ඩක් ඉන්න guys. ඔයස් කට්ටියම ඔය link එකෙන් ගිහින් ඔය කොල්ලට support එකක් දෙමු මචං. කොල්ලට support එකක් දෙමුද? ඔය link එකෙන් කට්ටියම යන්න. මචං. කට්ටියම ගිහින් කොල්ලගේ channel එකත් subscribe පාරක් ගාමුද? ඔයගේ channel එකට subscribe පාරක් දෙමු. match එක දෙකට 5යි. match එක දෙකට 5ක් විතර යන්නේ note එක ගැම්මක්. ෂෙයා කරමු යාළුවේ. ෂෙයා පාරක් දාමුද? ඔය like 100ට ලං කරමු. live එකේ බලන් ඉන්න set එක like 100ට ලං කරමු මචං. support එකක් දෙන්න. wait. කට්ටිය link එකෙන් යන්න කවුරුත් මග අරින්න එපා SD මචං. search වෙන්න නැත්තම් කට්ටිය link එකෙන් යන්න. EX Alvin මචං. EX Alvin කියලා තියෙන්නේ. spam එපා. time out කරනවා. මූ මාර ඩයිල්ලස්. කට්ටියම link එකෙන් යන්න හොඳේ. link එකෙන් ගියා subscribe පාරක් ගහුවා මේ පැත්තට join වෙනවා. කෝ කට්ටිය support එකක් දෙමු කොල්ලට. Alvin කොල්ලට support එකක් දෙමු මචං. හරි ඒත් එක match එකේ වැටීම කියලා මම remix ලංකා අඩෝ පැතුම් next අර. ඔක්කොම පැතුම් නිස්සංක කියලා තියෙන්නේ. නිස්සංක. එකෝ. ගාපා අඩෝ SF ලයන් කාර්යය හෙන ගේමක් දෙනවා මැච් එකක් දිනන්න. හරි ඒත් බැරි වුණා මචං 6ට 2යි මැච් එක ක්ලෝස් වෙලාම ගියා. එන්න BR මැච් එකට යන්. දිගටම තියෙන කස්ටම් දිගටම තියෙන මැච්. ඒ හින්දා කිසි කේස් යන්නේ කට්ටියට පාස්වර්ඩ් එක ඉතින් එකනේ. කට්ටියම channel එක subscribe කරමු. සෝනා මොකද වෙන්නේ? welcome to stream. මොකද වෙන්නේ සෝනර්? ඔන්න කළා කියලා දාලා දෙන අඩෝ. ඔන්න කළා. නාද කලේ උඹ තැඹිලිද? තැඹිලි ගෙඩියට මොකක් හරි කරාද උඹ? අර ඩැල්ලන්නේ. තැඹිලි ගෙඩියත් එක්ක මාර සීන් එකේ උඹ ඉන්නේ. ස්නයිපරයක් ගහමුනේ. දෙනම් පටන් ගත්ත ගම. ස්නයිපර් පාරක් අල්ලමුද? සෝනා අයියේ කියාගෙන ඉන්නේ. හරි ස්නයිපර් පාරක් ගහමු පාස්වර්ඩ් එක එක්ක සෝලෝ. සෝලෝ මැච් එකක් යන්නේ ඌ තව ටිකේ හෙඩ්ෂොට් දානවා බං. තව ටිකේ පැනල් කාර්යයන්ග මාට් වෙනවා හෙඩ්ෂොට් ඔන්ලි දාලා. headshot only දැම්මනම් තව ටිකෙන් panel කාර්යයන්ග මාට් වෙනවා. gun attribution හරි මේ ටික හරි. PC version නම් lol xt කියලා දාලා තියෙනවා. හරි නේද? sniper පාරක් ගහමු. එන්න sniper පාරක් ගන්න. ඔව් remix ලංකා ආඩෝ. thank you මචං. කට්ටියම subscribe පාරක් ගහගෙන යන්න මචං. boys ඔය දාලා තියෙන link එක අපේ කාගේද Alvin ගේ. මම උඩ message එකක් දාලා තියෙයි Alvin කොල්ලගේ channel එකේ. කට්ටිය මේ පැත්තට ගිහින් කොල්ලට subscribe පාරක් ගහමුද? support එකක් දෙන්න මචං. කට්ටියම support එකක් දෙමු.
ඒ පැත්තට ගිහිල්ලා EX Alvin කියලා සර්ච් කරත් එයි ගොඩක් දුරට හරියට channel එක සර්ච් කරන්නයි ඕනේ. හරි නේද මේ ටික ඔක්කොම හදලා නේද තියෙන්නේ. zone damage උඩ නැගගෙනත් ගහනවා කියලා දාගෙන සිරාවට. මම මේකේ level 20න් උඩ දාන්නේ level 20න් උඩ තියෙන්නේ. කල් මඩන්න. කල් මඩ මඩිදා. නිදාගෙන නැගිට කියලා සෝන දාලා තියෙනවා. කට්ටියන පාස්වර්ඩ් එක ගහලා මචං. 135යි 418යි 494 මම රීමික්ස් ලංකා. thank you. මොකද වෙන්නේ? පාස්වර්ඩ් එක PC ලොල්ලා කියලා කට්ටිය බයිනවා මචං. ඔහොම බයින්න එපා කොල්ලොන්ට. අයි රිඩීම් දාන්න පොයින්ට් එකක් දෙන්න කොංජා ඵලයන් යන්න කොංජා. කට්ටි සෙට් වෙනවා මචං. ඕ එකෝ යම්. උන් පැනව ගහන බල්ලෝ. එකෝ කරන්න එපා මචං. කට්ටිය ආව නම් මයික් ඔෆ් කරගමු. ඒ අල්ට්‍රා ගෝබා කට්ටියම සෑපාරක් දාමු මචං. කට්ටියම සෑපාරක් දාමු. මියුට්. එන්න 135 418 494 guys 10k යන සපෝට් එකක් දෙමු. කට්ටියම channel එක subscribe කරලා set වෙන්න. YT පැත්තට කට්ටියම YouTube පැත්තට set වෙමු. ස්නයිපර් එකක් යහන්නේ ඈ. ස්නයිපර් only එකක්. පිස්සු නම් කෙලින්න එපා. ස්නයිපර් විතරයි. set 2k ගත්තා. යකුසා yes කියන්න. කට්ටි set 13ට review එකක් ඕනේ. request එකක් දාන්න ඕනේ. තුසර සම්පත් පොඩ්ඩක් හෙලෝ යකුසා ඕ කියන්න කොල්ලෝ කියන්න. මගේ ID review එකක් දෙන්න ID review එකක් දෙන්නම් අනේ දෙන්න. පොඩ්ඩක් ඉන්න. හය කට්ටියතකන් එන්න ID password ගහලා password එක මම හිතා කට්ටියට ID review එකක් දීලා ඉන්නම්. මම mic දැනට mute කරගන්නවා මචං. හරි mic mute කරලා ID 6ට request එකක් දෙමු. level 55 මචං. saddex pro මම මාර K කියලා දාලා තියෙනවා. ISI gang එකේ ඉන්නේ fake ISI gang එකක්. like 1567ක් එක class card වල gold 3 battle royale වල gold 1 තියෙන්නේ මචං. site profile එකේ නම් මොකුත් නැහැ. කටාන එකක් අතේ තියාගෙන සහ normal gun skin set එකක්ද තියෙන්නේ. normal gun skin set එකක් තියෙන්නේ. මේ M41 එක නම් හොඳට වදින shot පිරියා. හරි අපි යන් ඊළඟට 13ටත් යක් ඕනේද? white jokasm ගේ account එකේ ඉන්නේ level 41 BRL elite heroic තරු 4ක් ගහලා මචං. like තියෙනවා 173ක් BRL හරිනේ. class squad වල heroic තරු 3ක් ගහලා මචං. දකට නමලා මොනවාද මම මුන් දාලා තියෙන්නේ. උන්ට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද රීමික්ස් ලංකා ඇත්ත. කොයිස් ඔය දාලා තියෙන එකට කට්ටියම subscribe පාරක් දාගෙන යන්න මචං. ඔය දාලා තියෙන channel එකට ගිහිල්ලා කට්ටියම subscribe පාරක් දාගෙන සෝනා මේකටත් හරි නේද? ඒත් එකම side profile එක පැත්තට ගියොත් side එකේ තියෙනවා මචං normal gun skin set එකක් එක්ක normal grenade skin වගේක් තියෙනවා. තව SMG gaming කියන guild එකේ ඉන්නේ කොල්ලා. weapon නම් මෙහෙම නෑ මුකුත්. ওই ටික තමයි මචං account එකේ තියෙන්නේ. පහටත් ඕනේද? SF Lion ටත් දෙනවා මචං level 69 like 12497ක් එක BR වල elite master තරු 3යි class card වල master තරු 50යි beta style නැවා on top නවාද අර සුපිරියක් වාසී account එක බූයා pass එකක්වත් activate කරලා නැහැ. elite pass නම් දාලා තියෙනවා මචං 10ක් 12ක් විතර දාලා තියෙනවා account එකේ. site profile එක පැත්තට ගියොත් batch set එකක් දාලා තියෙනවා gun ටිකක් එක්ක. මේක අර පද්ද මේකට කියන්න එපා. මේක මොන අප්ඩේට් එකකින් ආව එකක්ද? අද මං ගානේ හැමෝටම ස්පොන්සර්ස් දෙනවා. මොකද්ද මේකට කිව්වේ? අපි ගන්න එකේ නම මතක නැහැ. ඒකේ ඒ ඉවෙන්ට් එකේ නම මතක නැහැ මට. අද්දෝක ඇවිල්ලා බං අර මොකද රැම්පේජ් නේ? රැම්පේජ් එකට ආව එක. රැම්පේජ් UMP තියෙන්නේ. ඉතින් වින්ටර්ලෑන්ඩ් MP40ක් තියෙනවා. ස්කාරල් එකත් ඔය ඩයමන්ඩ් හරි වෙපන් රොයල් වලට හරි ආව account එක. Avi on fire. දාමුනේ මැච් එක. කට්ටිම ආව නේද? ඔයාලට chance එක දීලා තියෙන්නේ කට්ටිම ආව නේද? හරිද guys අපි යන්නේ එහෙනම් account review ටික දීලා ඉවරයි. පස්සේ අනිත් කට්ටියට දෙන්නම්. අපි එහෙනම් ඉක්මනට මැච් එක දාමු. පිස්ටල් නෙමෙයි AWM යන්නේ. කවුරුත් පිස්ටල් කියලා හිතා ගන්න එපා. AWM විතරයි හරි එහෙනම් ලියෝනම් වැඩෙක් well play wow කියලා දාලා දෙනවා chat එකේ. හොඳයි. මේකට රික්වෙස්ට් එකක් දාන්න එලකිරි ගොල්ලෝ. 9ට ඕනේ. යකුසා හතරත් ඕනේ. හරි එතෙන් BL spark එකක් දාමු මචං. level 61 like 5737ක් තියෙනවා මචං. BR වල diamond 4
ඩයිමන්ඩ් 1 තියෙනවා මචං ක්ලාස් ස්ක්වාඩ් වලින් බූයා පාස් නම් එකක්වත් දාලා නැහැ එලයිට් පාස් එකක් අප්ග්‍රේඩ් වෙලා තියෙනවා කෝල් එකේ හිටන් බ්ලඩ් ලයින් කියන ගිල්ඩ් එකේ ඉන්නේ level 3 ගිල්ඩ් එකක් don't try to copy my play style because you can't කියලා දාලා තියෙනවා අම්මෝ ඕ එකෝ වෙන්න එපා අම්බී හරි මම දානවා මැච් එක 19 පැනල්ලු මැච් එක ස්ටාර්ට් කළා විතරයි ඉතින් thank you boys කට්ටිය අර ඇල්වින් කොල්ලගේ channel එක subscribe කරමු මචං. ඇයි මං යකුසා ගන්න කියලා දානවා account එකේ නම තියෙන්නේ යකුසානේ. account එකේ තියෙන්නේ යකුසා කියලා නම මචං. මොකද මගේ නෙමෙයිනේ boys account එක. මේ account එක මගේ නෙමෙයි යාළුවනේ හොද. ඒ කියන්නේ මට live කරන්න හම්බෙච්ච අපේ යකුසාගේ account එක මේ තියෙන්නේ. okay. අපිට account නෑ යාළුවේ account තියෙනවා. ශාලුක අයියා මගේ නම කියන්නකෝ ශාලුක විශ්වන්ත. නෑ ශාලුක විශ්වනාත් sorry ශාලුක විශ්වනාත් මොකද වෙන්නේ brother thank you live එකකට set වුණාට අයියා ID එක දෙන්නකෝ මං ID දෙන්න මට දුන්නේ නෑ මම තරහයි කියලා ශාලාඩෝ ටයිගර් කට්ටියම ෂෙයා කරලා දාමු අඩේ මට සබ් එකක් තියලා boys remix ලංකාව ඕකෙන්මද ඉන්නේ මයිෂා remix ලංකාව ඔයා ඕකෙන්මද ඉන්නේ ඔයා ඒකෙන් දෙන්නේ හයි මතක් වුන නිසා බල්ල යන්න අය යාච්චි මාරා එල්ලන්නේ CS නැද්ද CS ගහනවා මචං කෙස්සා CS පාරක් ගමු boys මට remix ලංකාගේ channel එකේ link එක දාන්නකො chat එකට remix ලංකාගේ channel එකේ මේ remix ලංකාගේ channel එකේ මේ link එක දාන්නකො දැන් ඉන්න එකේ boys එකේ link එක දාන්න වදනක් එක්ක දාන්න කට්ටියම remix ලංකා කියලා search කරගෙන යන්න නැත්තම් මම තව ටිකකින් link එක දානවා link එකෙන් යන් හොඳේ pro gamer x hi කියලා දානවා ඒ මොකද වෙන්නේ කැස්සක් අය කස්ටම් තියෙනවා තව අඩුව මචං දිගටම තියෙන කස්ටම් හොදේ ඔන්න දාලා තියෙනවා මචං අපේ මහසෝන දාලා තියෙනවා මචං කාගේද account එක බෑන් උනේ Bmax account එක බෑන් උනේ කාගේද මොකක් කරන්න ගිහින්ද ඇයි පැනල් ගැහුවේ වණිය ගත්තද වණිය නම් ගත්තේ නෑ මචං තාම ඔය කට්ටියමයි link එකෙන් යන්න අපේ moderator කෙනෙක් දාලා තියෙනවා මචං link එක කට්ටිය තරහ නැතුව ඕකට ගිහිලා channel එක subscribe කරනවද මචං M% knows me කියලා දාලා තියෙනවා M% knows me panel නෙමෙයි එහෙනම් මොකද්ද බෑන්ඩ් වෙන්න හේතුව ඔයස් කට්ටිය මයන් තරහ නැතුව ඔයස් කට්ටිය මයන් ඔය remix ලංකා කියන link එකෙන් කට්ටියම ගිහලා ඒ කොල්ලට support එකක් දෙමු කට්ටිය මෙයා මේ පැත්තට ගිහලා sub එකක් දෙන්න කොල්ලට ඔය බලන් ඉන්න set එක like වෙන්න ඕනේ මචං අඩෝ like 100ට ලං කරමු chat එකේ කොල්ලෝ ඔක්කොම ටික තාමත් like කරලා නැහැ මචං set නැහැ තරහයි live එකේ ඉන්න උන් එක තරහයි හරි අපි ඉන්න ප්ලේස් ලකගේ නම් ටික කියාගෙන යමු මචං. කට්ටියම සපෝට් එකක් දෙමු රීමික්ස් ලංකාවේ පැත්තට. සබ්ස්ක්‍රයිබ් පාරක් දෙමු කොල්ලනේ ගැම්මක් අල්ලමු. ඇත්ත. කට්ටිය පැත්තට යමු මචං. ලින්ක් එක ආවේ නැහැ. ඔය තියෙන ලින්ක් එක මචං. ඔය මොඩරේටර් කෙනෙක් දාලා තියෙන්නේ. ඔය නිල් පාට මොඩරේටර් කෙනෙක් දාලා තියෙන්නේ මචං. හැක් පූල් වැටුණා සිරාවට. ඉතින් නෝටිස් උද්දා ඉන්නවා මේ පැත්තේ චන්චින් කුංකුන් ඉන්නවා කනියා ලයන්. ඒත් එක්කම ZX Pro ඉන්නවා BL Spark එන්ඩ් කාරය ඉන්නවා. කවුද මේ ඇඳේ ඉන්න එක? මේ ලයිව් එකේ කට්ටිය මේකට මේ තැඹිලි ගෙඩියක් ගේන්න මෙතෙන්ට වොයිස් මෙතෙන්ට තැඹිලි ගෙඩියක් ගේන්න මේ තුම් සහෝරට තැඹිලි ගෙඩියක් ගේන්න කට්ටියම එතෙන් BL ස්මෝක් ඉන්නවා ටිනි නෙමෙයි ටයිනිද ටිනිනේ එතෙන් ලිවිරිස් ඉන්නවා එතෙක්කම ජෝකර් SM ඉන්නවා ඉදු ඉන්නවා ඩෙක්සෝ ඉන්නවා ඉසෙට් ගේ නිල් පාට නම් මන් රතු පාටයි හරිද ටයිගර් ඉන්නවා ඇල්ෆා ග්‍රේ ඉන්නවා එතන කොන්ජත් ඉන්නවා D4 කිල්බෝයි රයිඩර් BL ටෙඩි ඇලෙක්ස් මේ ප්ලේයර්ස්ලා ටික තමයි මචං BR සෝලෝ එකේ ඉන්නේ බලන් ඉන්න කට්ටියම ලයික් කරනවා මචං අයියේ මම ලයිව් කරනවා උදව්වක් දෙන්න බෑද ඕකෙන්ද ඉන්නේ මචං ශාලුක ඔයා channel එක ඕකමද channel එක නම් ඕක වෙන්න බෑ මොකද්ද channel එක තිබිලත් එපා වුණා කියලා දාලා තියෙනවා මොකක් තැඹිලිත් එපා වුණා තිබිලත් නෙමෙයි තැඹිලිත් තැඹිලි සීන් එක හොඳටම යනවනේ තැඹිලි සීන් එක හොඳටම යනවනේ අයි වීක්ලියක් දාන්න පුළුවන් නම් ලොකු උදව්වක් කියලා දාලා තිනවා. යාළුවේ. කො බලංගින සෙට් එක අඩෝ ලයික් වෙන්න ඕනේ මචං ජනාටයි මටයි 2 vs 4 එකක් දෙන්න ඕනේ. දෙන්න ඇඩෝ පුළුවන් දෙයක් කරන්න. අනේ අයියේ මට උදව්වක් කරන්න ඕනේ. තව කාගේද ලයිව් එකේ නම කියන්න ඕනේ. ඔය chat එකේ කවුරු හරි මගේ නමත් කියන්නකෝ. අනේ chat එකේ මිත්‍රයිනේ මගේ නම කියන්නකෝ. කිරිනාලු වෙන දවසක් කියලා දාලා අයියේ මාවත් ලයිව් එකට ගන්නවද වෙන දවසක. ඇයි වෙන දවසක අපිට දැන් පුළුවන්. අපිටත් ආර්ථික ප්‍රශ්න తీරව මල්ලේ ඇත්ත රීමික්ස් ලංකා. ප්ලේස්ලා 21යි මචං. ප්ලේස්ලා 21ක් තාම ඉන්නවා මැච් එකේ.
BR solo match එකේ මචං දැනට kill දාලා තියෙන්නේ Levi Reeks kill එකක් දාලා Joker SM උත් kill එකක් දාලා මචං. එතෙම Sad X Proth kill එකක් දාලා Notice උද්දා nice kill එකක් දාලා මචං. හිරියොත්තප්පම් තමා මුගේ නම හිරියොත්තප්පම්. What? තැඹිලි ගන්නම් මල්ලි පොඩි ඒවා 200යි ලොකු ඒවා 320යි ගාන කොටු කරලා දෙන්න පුළුවන් මල්ලි. ඒ තැඹිලි ගෙඩි 5ක් ගත්තොත් එකක් නිකන් දෙනවා මල්ලි වාසි බඩු සුපිරි කියලා දාලා ලොල්. අඩු අරුගේ තැඹිලි බිස්නස් එකට මම ප්‍රොමෝට් පාරන් නේද ගැහුවේ. මේ සල්ලි ටිකක් දීපන් දැන්. උඹේ තැඹිලි මම ප්‍රොමෝට් කරා. කෝ මෙහෙවරේ. දැන් ඉන්න ඩේටා නෑ ඇල්වින් සිරවට. මං ඇලෙක්ස් කියලා දාලා දෙනවා. හරි I know Baymax. මට ඔයා මතකයි. මගේ පර්ණ ලයිව් නැති වුණා කියලා ශාලුක දාලා තියෙනවා. මොකක්ද උනේ? කට්ටි ෂෙයා කරගෙන යම් බොයිස්. ෂෙයා පාරක් දාමු. අන්ද තිහිනයට I know මෙන්න මේක I know කියලා දාලා තියෙනවා. I know කියන්නේ ඉංග්‍රීසියෙන් මම දන්නවා කියන එකයි. I know මොනවාද ඔය වෙන ඇනිල්ලක් ගැනද කියන්නේ? කවදාද ගන්න පුළුවන් මාව? ඔයා දැන් ඩේටා දාන් આવොත් ඔයාව දැන් උනත් ගන්නවා. ඔයාව දැන් ඩේටා දාන් આવත් ඔයාව ගන්නවා ඉතින්. මේක කවදාද කොයිද කියලා එහෙම එකක් නැහැ. හරි. තාමත් ප්ලේස්ලා 20ම ඉන්නවා මචං. තාමත් ප්ලේස්ලා. ආගේදෝ ඇස්සක් ඇදිලා කියලා දාලා දෙනවා. ඔව් නේද බං? ආගේදෝ ඇස්සක් ඇදිලා. හරියන්නේ නැහැ මචං. දෙහි ගෙඩි ටිකක් කපලා කහ වතුර ටිකක් කිහින්නම වෙනවා. දෙනවද උදව්වක්? මොකක්ද ඒ පාර? ඒ පාර මොකද්ද මචං? ෂෙයා පාරක් දාමු මිතුරේ. තරහ නැතුව කට්ටියම ෂෙයා පාරක් දාමුද? සපෝට් එකක් දෙන්න. බෑන්ඩ් උනා. සිරාවට බෑන්ඩ් එක අන්බෑන් කරලා දෙන්න කියලාද කියන්නේ? ඒ වගේ වැඩ නම් කරන්නේ නැහැ. එල්ලුම් ගස් යන වැඩ. හරිද? බෑන්ඩ් විච් account අන්බෑන් කරලා නම් දෙන්න විදිහක් නැහැ. ඒවා එල්ලුම් ගස් යන වැඩ. අපෝ පිස්සු කෙලින්න එපා. ෂෙයා පාරක් දාන්න. පට්ටි ෂෙයා පාරක් දාන්න. පිටිපස්සේ තියෙන ජනෙල් රෙද්ද තියන්කෝ. ඔබ මාරට යන්නේවා. පිටිපස්සේ තියෙන ජනෙල් රෙද්ද හොයනවා වගේ ඉඳගෙන. ඒක දුන්නාම මං ජනේලේ වහගන්නේ උඹේ. ඊයගේ රෙද්දෙන් හරිද? බැරි කමන්නක් නැහැ කියලාත් දාලා තියෙනවා. ඇත්ත. බැරි කමන්නක් නැහැ. එදනේ. කලින් account එක නැති වුණා හියේ. level 59 එකක් මොකක් 59 ලෙවක් එකක්. අද්දේ කුණු හරපේ. අයියේ 59 ලෙවක් එකක්. ලෙවක් ලෙවල් එකක් නේ. දැන් තියෙන්නේ level 31 එකක්. අවුලක් නැද්ද කේස් එකක් නැහැ. ඒ කියන්නේ 59ට වඩා 39 අඩුයිනේ. අවුලක් නැහැ. ඒක අවුලක් නැහැ මචං. කලින් තිබේ 59 දැන් තියෙන්නේ 36ලු. අවුලක් නැද්ද කියලා අහනවා. හරිද? අවුලක් නැහැ. ලෙව කමුළු අපි. ඔය කොල්ල සෙට් එක ලයික් කරාම මචං. කට්ටි ෂෙයාවර්දන් හෙලෝ බොසා හායිලු අප්පා. ඔය ෆිනා මරාලයක් කඩාපාත් කරගන්න ඔය දඟලන්නේ. ඔය ෆිනා නම් ලොකු මරාලයක් කඩාපාත් වෙන්නයි දඟලන්න වෙන. මල්ලි ලොකු account එකක් තියෙනවා මල්ලි මිස්ටින්ද වැඩි කරලා දෙන්න පුළුවන් මල්ලි. වාසි බඩු පාර එකක් ගැහුවොත් තව එකක් ගහනවා කිරි ඉතිරෙනවා කියලා උඹට අවුරුදු දෙයි. උදව්වක් දෙනවා අලුත් ලයිව් එකට කියලා දාලා දෙන්න. කට්ටි සපෝට්. උදව්වක් දෙනවා අනිවාර්යෙන් ශාලුක. කරගෙන අම්මචන් නෝටිස් උද්දා කිල් 3ක් දාලා අම්බී. කෝ බලන් ඉන්න සෙට් එක අඩෝ ලයික් වෙන්නේ නැහැ මචං. කට්ටිය ලයික් කරමු. කට්ටිය තරහ නැත. ඔයක. කෝ කොල්ල සෙට් එක ලයික් කරන්න ඕනේ. බයික් එහෙම හදන්න තියෙනවා නම් කීහල්ලා මං ගෲප් එකක වැඩ. එන්ජින් ගලවනවා හයි කරන්න දන්නේ නැහැ. බයික් එහෙම හදන්න තියෙනවා නම් මං ගෲප් ගෲප් එකක් නෙමෙයි ගෑරේජ් එකක වැඩ. එන්ජින් ගලවන්න එහෙම ගලවනවා හයි කරන්න දන්නේ නැහැ. මාර ඩයර්ලා යන්නේ. මං දැක්කේ නිකන් ගෲප් එකක් වගේ. දැන් ආන්ටි කෙනෙක්නේ ලෙවක් අප් කරන්න කියලා දාදෙනවා මොකක් තෙරිම කෑ එක එල්වින් වදාන්න එපා මචං වදාන්න එපා අද බොයිස් දාන්නේ මම ලෙවල් 42 කේස් එකක් ඇත්තෙම නැහැ ලෙවල් නම් අදාළම නැහැ සෙට් එක ලෙවල් නම් අදාළම නැහැ කට්ටිම ෂෙයා කරමු
උට සිංහල කියලා දෙයල්ලවා. මේ සිරාවටම ඔය සිංහල chat දාන්න එපා බා. සිරාවටම ඔය සිංහල chat දාන්න එපා. සිරාවටම ඔය සිංහල chat නම් දාන්න මෙපා. ඕක ඉංග්‍රීසියෙන් දාපන්. එතකොට මොකෙටවත් තේරෙන්නේ නැහැ. මම ට්‍රාන්ස්ෆෝමර් දෙක තුනක් ආච්චිට මට කියහම මූමේ මොකද්ද උච්චර වේ දවස් ඉඳන් ඕක කියනවා. හරිද? දැන් ඔගේ තේරුම මොකද්ද කියලා? මං ට්‍රාන්ස්ෆෝමර් දෙක තුනක් ගිනි තියනවලු. මොකද්ද බං ඒ කියන්නේ? මගේ අනිත් account එක level 81 කියලා දාගෙන මදිනේ බං. level 81කට වඩා වැඩි වෙන්න බෑ. how much? අපේ භාෂාව කොන් කරන්න එපා යකෝ කියලා දාන්න. කොන් කරනව නෙමෙයි සිරා කියන්නේ ඉතින්. එකක් ගහමුද බබා වඩු සුපිරි කියලා බබා කියලා කෑල්ලක් ඇත්තෙත් නෑ අම්මේ. හරි දැන් BL ස්පාක්ගේ පැත්තේ අපි කණියාගේ පැත්තට යන් කණියා ෂේප් එක ගහනවා BL ස්පාක්ගේ පැත්තට ඩවුන් වෙයිද? ගහපිය තව එකයි උට. ස්පාක්ටත් ගහගන්න වෙනවා කොංජා මොකද කරන්නේ? කොංජනා. nice. ඒ 2O ස්නයිපර් BR එකක් වනේ 2O නෙමෙයි මම හිතන්නේ ඩුවෝද කොහෙදනේ? ඩුවෝ පාරක් ගහමු. ඉදට කරන්ට් එක එන ට්‍රාන්ස්ෆෝමරේ ගිනි තියනවලු බං කියලා කියන්නේ. මේ කතාව අහගන්න කියලා දාන්න. නම්බරේ දෙනවකෝ 07.048.19 9 මචං. ඒ නම්බර් එක දෙනවා WhatsApp දාන්න. ඔය කට්ටි ෂෙයා පාරක් දාන්න ඕනේ. කට්ටි ෂෙයා පාරක් දාන්න ඕනේ මචං. ලයික් කරමු. තව එකක් ගහමුද? දිගටම තියෙන කස්ටම් මචං සහන. දිගටම තියෙන කස්ටම් හොඳේ. දිගටම තියෙන ලයිව් එක ඇතුලේ කස්ටම් විතරයි. තව එකක් ගහමුද කියලා අහන්න එපා. ඕගොල්ලෝ එන්නයි ඕනේ. පාස්වර්ඩ් එක යන්නේ එක කවදත්. කවදත් මගේ ලයිව් එක බලන කොල්ලොන්ට මගේ ලයිව් එකේ තියෙන කස්ටම් වල පාස්වර්ඩ් එක එක. මම ට්‍රාන්ස්ෆෝමර් දෙක තුනක් ගිනි තියන්න ඉඩ තියෙනවා කියලාත් දාලා එකෙක් ඉඩ තියනවලු ඒ පාර. වෙලාවට. මට සිංහල බෑ කියලා දාලා. මං කියන්න ඕනේ ඔක හරියට. හරි කොංජගේ පැත්තේ යම් මචං ඇල්ෆා ක්‍රීගේ පැත්තට ඇල්ෆාගේ කේස් යන්න ටයිගර් තාම ජීවතුන් අතර තව ප්ලේස්ලා 9 දෙනා ඉන්නේ මචං. BL ටෙඩි කිල් තුනක් දාලා ওই වාසීනේ. BL එකේ කොල්ල ෆයර් වෙලා අම්මට. BL එකේ කාට වැදුනා මචං. මොන කාස වෙමත්ද මේ? ඇත්ත මට ජපන් බෑ. ඕක නවත්තපන් ස්පෑම් කරන එක. ස්පෑම් කරන එක නවත්තහලා. ඔබට යවපු එක නෙමෙයි වැරදිලා උඹව මෙන්ෂන් උනේ. ඔයාර ඩෙම්පසන්. ඩෙම්පසන්. කට්ටි ෂෙයා කරමු. කෝ ලයික් කරනව නැද්ද මචං? කට්ටි ලයික් කරන මට ජපන් බෑ. මට දෙමළ පුළුවන්. අපිට දෙමළ පුළුවන්. ඔය chat එකක් දාන chat එකක් දෙමළෙන් දාහන්. ඒ කියන්නේ දෙමළ ඉංග්‍රීසි දාහල්ලා මං කියවනවා. ෆලෝ කරන්න ඔහම නම් බෑ. හරියට දාහල්ලා ඉතින් ඈ. ඔය දෙමළ ඉංග්‍රීසි කරහල්ලා. සිංග්ලිෂ් නැතුව දෙමළ ඉංග්‍රීසි කරහ. දෙමළ ඉංග්‍රීසි. ඒ මොකක්ද ඒ කිව්වේ? දෙමළ සිංග්ලිෂ්. දෙමළයි සිංහලයි කලවම් කරලා දාපල්ලා. හරි ප්ලේස්ලා තව 6 දෙනා ඉන්නේ. ප්ලේස්ලා තව 6 දෙනා ඉන්නේ මචං. කොංජා, රයිඩර්, ඇල්ෆා ග්‍රී අම්බෝ. රයිඩර් කියන්නේ මේ RSL එකේ රයිඩර් යා නෙමෙයි නේද බා? මේ රයිඩර් කියන්නේ RSL එකේ කොල්ලා නෙමෙයි නේද? අපේ ලොල්ලෝ ටික බැස්සුවොත් ඔක්කොම ඉවරයි කියලා දාලා තියෙනවා. ඩෙම්පසන් ඉතින් කරහන්කෝ. ඉසිතිතියෝ අමරිස්තෝ. ඒ මොකද්ද බං? ඒ මං කියෙව්වේ. මගේ ට්‍රැක පැන්න ඒකට. මොකද්ද කොයි දැම්මේ? හරි කුණු වරපයක්ද දන්නේ නැහැ. කට්ටි ෂෙයා කරමු. මේ මං වගේ ෂෙයා කරහල්ලා බොයිස්. මං වගේ ෂෙයා කරහල්ලා. යාළුවනේ ෂෙයා කරමු. ෂෙයා පාරක් දාන්න chat එක වල ෂෙයා පාරක් දාමු. ගේයින් එක වැඩි කරමු. අරිගතෝ ගොසයිමස්. අදබුම්මෝ නැම්මතෝ. ඒ වගේව නැද්ද උඹලා අහලා? ඒ වගේව උඹලා අහලා නැද්ද බං ඉතින්? කට්ටි ෂෙයා කරමු. මට ඊළඟට ගහන කස්ටම් එක කියන්නේ එක්කෙනෙක් කිව්වා ඇවිල්ලා BR ඩුවෝ එකක් ගහමු කියලා. එක්කෙනෙක් ඇවිල්ලා කිව්වා මචං BR ඩුවෝ එකක් ගහමු කියලා. ගහනවා නම් ගහමු. කට්ටිය ඕකේ එකක් දෙනවා නම් හදලා දෙන්නම් මචං. කොංජා. වැඩිම කිලර්ගේ පැත්තට අපි යන්නේ. මේ ඉන්නේ වැඩිම කිලර් BR එකේ මේ තුන් දෙනාගෙන් වැඩිම කිලර් මචං. අනියා තාම ඉන්නවනේ. යා. හරි ඇල්ෆා ග්‍රේ කාර්යයත් අරුගේ වලිය මැද්දට පණී වගේ. කට්ටිම ෂෙයා කරමු. කෝ කොල්ල සෙට් එක ෂෙයා පාරක් දාමු. මොකද්ද ගහන්නේ? ගහමු. RSL එකේ තමා ඒක කියලා. RSL එකේ එක තමා ඌ දෙන්නේ. මට මං කියන් දාලා දෙනවද? මං කියන්
ඔයා PC ද සෙල්ලම් කරන්නේ? yes. oh yes. නම්බරේ දානකො. මම දැම්මේ නෑ. නම්බරේ පැහැදිලි නෑනේ කියලා දාලා. මාර ඩයල් යන්නේ බං. PR duo AWM එකක් ගහම එනම් 0.7.4819 ඔන්න නම්බරේ මචං. ඔයාලට දාන්නද? දාන 94යි. 7.0යි. 48.19යි. 30. පරිල්ල. ඕන් දැන් නම්බරේ පේනවද බලහන්කෝ. ඕක පේනවද? දැන් පැහැදිලිද? සත්තු අත්තට යන්න කියලා දාලා දෙනවා. සත්තු අත්තට යන සීන් එකක් තියෙනවා. කොහොපිය. ඇල්ෆා ග්‍රේ ගහගෙන යනවා. ඇල්ෆා ග්‍රේ ගහගෙන යනවා. ෂෙයාර් කරන්න යාළුවේ. ෂෙයාර් කරන්න මචං ශාලුක විශ්වනාත්. මම ශාලුක විතරක් කියන්නම් ඈ. ඉතුරු නම් මෙහෙම කියන්න අමාරුයිනේ. අනත වශිම අතවර කරහේ කියලා දාලා මේ ඊට වඩා හොඳ හින්දියෙන් කියහලා මොකක් හරි. ඔය ලයිව් එකේ ඉන්නේ හින්දියෙන් මොකක් හරිවත් කියහලා. ඒකට හරිනේ වැඩි. බලන්න නැත්තම් මේ ලයිව් chat එකේ අද මට කුණු හරප කියවලා නවත්තින්න. කියවනවද කියලා මංවත් දන්නේ නැහැ ඊට පස්සේ. මොනවාද අරුවර දැම්මේ බන් ඩෙම්පසන් කාර්යයා? කියෝපන් ඉතිල්ලු. ඔය බලපන් ඉතින් මොනවාද බන් මේ? ඇල්ෆාගේ කිල් බින්දුවයි කොංජා ගහගෙන යන්. ප්ලේ කරගෙන යන් යාළුවේ ප්ලේ කරගෙන යන්. හරඩයිල් 3K ජානා 3 සනන් එනම් මූ මේ සින්දුවක එකක්. ඒක නම් මූ මේ සින්දුවක එකක් කියලා තියෙන්නේ හරිද? හම්තෝ ජටා බහි ජටා CBS CSI ආද මේ ටයිප් කරලා තියෙන්නේ මං ඉඳගෙන. බැලුවා සස් අප්ස් ලයිව් කොල සෙට් එක ලයික් කරන්න මචං. ලයිව් කොල සෙට් එක ඩෙසර්ට් BR එකක් ගහමු. ඩෙම්පසන මොනවද දාලාත් දන්නේ නැහැ බං. අනවත නමයින්ද නන්දස්කා මෙහෙන මෝඩයා ඒකයි එහෙම උනේ කියලාත් දාලා. කට්ටි ෂෙයා කරන්න මචං. කළා ෂෙයා කරගෙන යම්මයි. කට්ටි ලයික් කරන්න. පිස්ටල් එකක් ඕනි බං BR ගහමු. ගහමු. ලයිව් එකේ සෙට් එක ලයික් කරමු මචං. chat එකේ support එකක් ඕනි ඉතින්. chat එකේ කොල්ලෝ ටිකකින් support එකක් ඕනි මචං. කට්ටි සප්පයක් දෙන්න මචං. අනේ උඹ කාහන් කියලා දාලා දෙනවා. අපේ ගීගාව එක මාත් එක්ක උන්නේ ඌ කෝල් එකක් ගත්තා ආවද බලනවා කියලා දාලා දෙනවා. කෝල් එකක් ගත්තා. කවුද යකෝ කෝල් ගහන්නේ මගේ වන් නම්බර් වලට? උඹට ට්‍රැක්ද? ලයිව් ඉද්දි කෝල් ගහන්න. අනික ලයිව් එකේ අනික කෝල් එකක් ආන්සර් කරන්න රුපියල් 20ක් අය කරනවා. හරිද? එතන කණියයි කොංජයි ප්ලේ කරගෙන යන්න. කණියගෙන් කයි වගේ. හරි කණියගෙන් ගුටි කෑවා මචං. කොංජ කණියගෙන් කෑවා. දැන් ඉතින් අරුගේ කයි වාරු අහගෙන ඉන්න බෑ මේ මූගේ. කොංජ ගුටි කෑවා. කණියගෙන් කොංජ කෑවා. දැන් ඉතින් මුගේ බයිලා වහගෙන ඉඳන් දැන් ඉතින් අරුත් උඩ පැනගෙන එයි. කණියා. කොංජට ගැහුවා ගායි. දැන් ඩොල්ලෝයි වල්ල කෙලියයි. කොංජ පොටා. ටුවසස් එකක් ගහමුනේ. හරි BR වල. අද ඉඳලා ඉවරයි කොල්ලෝ ටික. අද වහ කන්න තමයි වෙන්නේ අරුට. අරුට අද වහ තමයි කන්න වෙන්නේ. ස්නයිපරයක් හදන්නේ. BR duo ස්නයිපරයක් හදන්නේ මචං. ඊයව මගේ නමත් ඉවරයි. අරුගේ නම ඉවරයි ඉතින්. ස්නයිපර් duo එකක් හදලා තියෙන්නේ කට්ටිය සෙට් එකමු. අරුට වහ නැද්ද වහ නැද්ද? ඕක ලයිව් chat එකට එන්නේ නැති. පිස්ටල් එකක් ගහමු. ඊට කලින් duo ස්නයිපර් එකක් ගහලමුනේ. කෝ කට්ටිය ලයික් 100 කරාද බලන්න මචං. තාම කට්ටිය ලයික් 100 කරේ නැද්ද යාළුවේ? ඔයාලා තාම ලයික් 100 කරලා නැද්ද? කෝ ලයික් ගන්න කීයද කියන්නේ මචං? කෝ කියන්න බලන්න. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. යෝ AWM වැඩ්ඩාවා කියලා දාස්සේ. ඕම් බලහන්කෝ දැන් බයිලා වහගෙන ඉඳහන් උඹලා. කෑවනම් දැන් බයිලා අහගෙන ඉඳහන් ඕන් ඇවිල්ලා දැන් අහගෙන ඉඳහල්ලා. කෝ කට්ටිය ලයික් 100ට ලං කරහල්ලා. කෝ ස්නයිපර්
ඌ දැන් ඉතින් බයිලා වහගෙන ඉඳහල්ලා බොයිස්. කොංජට මෙව අහගෙන ඉන්න ගියාන් දැන් ඉතින්. ආවනම් කොංජට මෙව අහගන්න ගියා. හරි නේද? ප්ලේස්ලා 32ක් දාලා තියෙන පාස්වර්ඩ් එක BR Duo Sniper. BR Duo Sniper එකක් කියන්නේ. හරිනේ කට්ටි මෙන්. 135 468යි 432 මචං. පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න. ස්නයිපර් නම් ලේසි වැඩි අම්බෝ. දැන් ඉතින් අරුගේ කෙරුවා වහගෙන ඉඳහල්ලා බොයිස්. ඉතින් අරුගේ කෙරුවා වහගෙන ඉඳහන්. ඔව් කණියා එන්න කණියා මොකද කරන්නේ? BL එකේ සෙට් එකක්ම ඇවිල්ලා. BL එකෙන් සෙට් එකක්ම ඇවිල්ලා මචං කට්ටියම ජොයින් වෙමු. කට්ටියම රූපි වරෙන් කියලා දාන්න. ඔව් කණියා වරෙන්. ඔය ස්නයිපර් නතින් කිව්ව කණියක් නෑ ඒ පාර. ඕෆ්ලයින්ද කණියා? කණියා ඕෆ්ලයින් ගිහිල්ලාද ඒ පාර? ඩවුන්ද? කොල්ලෝ ඩවුන්ද මචං? කොල්ලෝ ඩවුන්ද? අරු ඇවිල්ලා උට ඉල්ලුම වැඩිලු. කණියා දානවා උට ඉල්ලුම වැඩි කියලා. ඔය තියු අහගන්න යන්න හොඳ එකකින්ද? කට්ටියන් ස්නයිපර් පාරක් යන්නේ. ලයිව් එකේ කට්ටිය ස්නයිපර් පාරක් යන්නේ. කට්ටියම සෙට් වෙමු YouTube එක පැත්තට. කට්ටියම සෙට් වෙමු. යා පාරක් දාන්න ඔය Facebook එකේ ඉන්න සෙට් එක UIT එක පැත්තට එමු. Facebook එකේ ඉන්න කොල්ලෝ ටික YT පැත්තට සෙට් වෙමු. යා පාරක් දාන්න. කට්ටියම ජොයින් වෙමු මචං. කට්ටියම ජොයින් වෙමු. උඹට ඉල්ලුම වැඩි උඹ බඩුවක්ද කියලාත් දාන්න. ඉල්ලුම වැඩි බඩුවක්ද කියලාත් දාලා බං ලොල්. හෙලෝ බොයිස් මේ කොංජා රූබි. හෝ අම්මේ මෙන්න මොයි. උන් කෑ ගහනවා විතර පොඩ්ඩක් මියුට් දාගෙන කට්ටිය පොඩ්ඩක් මියුට් දාගෙන. බ්ලා පොඩ්ඩයි තා කොල්ලනේ. අරු ෆයර් වෙන්න එපා කට්ටිය මියුට් කරනවා කෑ ගහන්න එපා මියුට් කරනවා. ඔය රූබිටයි කොංජට එකට එන්න ඕන නම් කියන්න පොඩ්ඩකින්. SP දාන්න ටික දෙනෙක්. කාට හරි මාරු වෙන්න. කාට හරි මාරුවක් ඕන නම් කියන්න. ඔන්න SP එන්න කට්ටියම මාරුවක් දාගන්න. කට්ටිය මාරුවක් දාගන්න. SP ඇවිල්ලා කට්ටිය මාරුවක් දාගන්න ඉක්මනටම. ඒ මට ආයෙත් රයිඩ් මගේ හරි. කොංජා පයින්. හරි තව කාට හරි මාරුවක් ඕන නම් කරන්න. මාරුවක් දාගන්න. SP ඇවිල්ලා මාරුවක් දාගන්න කට්ටිය වෙන කාටවත් ඉන්වයිට් දාන්න එපා. ඒ උල්ලුනා රිස්පෙක්ට් කවුරු හරි SP ඇවිල්ලා ඒ පැත්තට පයින්න මචං. හරිද කට්ටියම ලෑස්තිද? මේ මං ගහන්න යන්න ඕනේ ස්ලොට් එක නැද්ද? ස්ලොට් එකක් පොඩ්ඩක් ඉන්න මන් දාලා දෙන්න. දැන් ඔයාලට තනියෙන් තමයි පොඩ්ඩයි. ස්ලොට් ගන්න වැඩි කරන්න කට්ටියන ස්ලොට් ගන්න වැඩි කරන්න. වයිට් එක පැත්තට සෙට් වෙමු කට්ටියම ලයික් කරලා ගන්න. හරි ඔයාලා ජොයින් වෙන්න. යන්න අරකට යන්න. දන යන්න. ටයිගර් නෑ වයිඩ් පල්ලෙන්. කට්ටියම SP කවුරුත් ඉන්න ඕනේ. කවුරුත් SP ඉන්න ඕනේ. යකුසයි මගේ රික්කේ ගන්නකො. හරි මම රික්වෙස්ට් එක ඇක්සෙප්ට් කරනවා මචං. ඉස්සලා මේකට හදාගෙන ඉන්න කට්ටිය මේකට ඇවිල්ලා. ස්නයිපර් පාරක් යන්නේ ඩුවෝ වල YT පැත්තට සෙට් වෙමු. ලයිව් එක බලන් ඉන්නොත් සෙට් වෙමු. මට එන්න බැරි වුණා බං කට්ටිය වැඩිලු. දැන් එන්න මම ස්ලොට් ගන්න වැඩි කරා. ස්ලොට් ගන්න වැඩි කරලා තියෙන ලයිව් එකේ කට්ටිය. ඕ කට්ටියගේ එකෝ වෙනවා අම්බෝ. හරි මම මෙහෙම මියුට් දාගන්නවා කට්ටිය ෂේප් එක ගන්න. හරි මම ඊළඟ එක මැච් එකට එන්නම්. මම ගමනක් යනවා කියලා දාලා තිනවා. එලගිරි. ස්ලොට් ගන්න ඒ ටික ටෙස්ට් කරා. කට්ටි ෂෙයා කරගෙන නියුට් මොකද වෙන්නේ? ඔය බලන් ඉන්න සෙට් එක ලයික් කරමු මචං. තව ප්ලේස්ලා 4 දෙනෙක්ට විතර යාව හැකි. හරි යකෝ 48 ෆුල් කරන්න දෙන්නේ. උඹලා මාර ඩයල් නේ. යස් එක සෙට් එක 48 ෆුල් කරන්න යනවා. 44යි. කට්ටියම සෙට් වෙමු. ෂෙයා කරලා සෙට් වෙන්න. ලයික් කරලා ෂෙයා කරලා සෙට් වෙන්න. වැඩ නැතුව ගන්න කියලා දාලා දෙනවා. වැඩ නැතුව ගන්න. වැඩෝ නැතුව ගන්නවා. මොකක්? කට්ටියම
වැඩ නැතුව ගන්නවා කියන්නේ මොකක්ද ඒ සීන් එක? කට්ටිය මෙන්න. කට්ටියම සෙට් වෙන්න. කණියා මෙහෙවරෙන් බයද යන්නේ? කණියා මෙහෙවරෙන් බයද යන්නේ? ඒ බය ගුල්ලා. max player reach members ලා 48ම full ඈ. first time එකේ විතර slot 48ම full. මල කෙලියයි. කට්ටිය දැන් play කරගෙන යන්න. chat එකේ ගොල්ලෝ ටික දැන් play කරගෙන යන්න මයිෂා. එයා පාරක්ද? වැඩ නැතුව ගහන්නේ. නෑ මූ ගමනක් යනවා කියලා දාලානේ. ගමනක් යනවා නෙමෙයි ගුටි ගන්න බයයි කියහන්. ගමනක් යනවා නෙමෙයි ගුටි ගන්න බයයි කියලා කියහන් එකපාරම. ආද? එකපාරම කියහන් ගුටි ගන්න බයයි ගියේ කියලා. හදිසි ගමන් එහෙම සෙට් වෙනවද එහෙම? එහෙම හදිසි ගමන් සෙට් වෙනවද බං ඉතින්? බයයි නේද යන්නේ? මම ගහනවා හිටහන් කියලාත් දාලා ඒවා දාලා නැහැ දැන් ඉතින් බය බුල්ලා. බය වෙලා මචං. එච්චරයි. සෙට් එක ලයික් කරමු මචං. අරුගේ ටික කොපි කරා කියලා තාලා තියෙනවා. අරුගේ ටික කොපි කරා. ඒ කියන්නේ ටිකේ මොනවද කොපි කරේ? හරි අපි ඉන්න ප්ලේස්ලා 47 දෙනා බලාගෙන එක එක්ට මොකක් හරි කනෙක්ෂන් ඉෂුව එකක් ලෝඩ් වෙන්නේ තව ඩෙහි. BL එකෙන් ඉන්නවා ස්පාකුයි ටෙඩි ඇවිල්ලා BL එකේ තව ස්මෝකි සෙරක්සුයි ඉන්නවා. එතකම TMD මම දැක්කේ නේ TDM වගේ ෂැඩෝ ඉන්නවා. එතකම SL මොකක්ද ඒ උගේ නම වා ස්ලික් නොබ්ද. එතක නිව්සාර් එන්සෝ ඉන්නවා රූ බේබි එක්ක. එතක කිම් ප්‍රොබ් ඉන්නවා. දැන් රෝස් ISI එක්ක. SK කව්වා ඉන්නවා. SL දංගයා එක්ක සහන් ලයෝ ඉන්නවා. එතක ඒජන්ට් එක්ක. ඩාක් ඉන්නවා. රෂ ඉන්නවා. ඩාක් ඉන්නවා නෑ. ඩාක් කියන්නෙත් එකට රෂ් කියන්නෙත් එකට ගරුඩා ඉන්නවා. ක්වයට් FF ඉන්නවා. ඩාක් කූල්ෆා ඉන්නවා. මැරයා තමයි කියලාත් එකක් ඉන්නවා. AX ඉන්නවා. ලෝඩ් ඉන්නවා. TDM එකෙන් ඇවිල්ලා මචං ගයානේ ඇවිල්ලා ඉන්නවා TDM එකෙන් OVR කියන්නේ ඕවර් පවර් එකද බෑ නෑ ඒ OP නේ. මොකද්ද මේ OVR කියන ගිල්ඩ් එක? සිංගල් ඉන්නවා. එතකම SF ලයන් ඉන්නවා. SADX Pro ඉන්නවා. ලකියා ඉන්නවා. ගොඩියෝහා ඉන්නවා. B2B ඉන්නවා. කෙෂ්කාරයා ඉන්නවා. RSL කොන්ජා ඉන්නවා. Ruby ISI I am to be Blacka Dexo Legend Noti Sudda Hati Yako Hati Dark Jania Panel Gojo Omidu Dexter XFX මේ එකම නම් තියෙන ඩබල් එකක් ඉන්නවා. එකම නම් තියෙන ඩබල් එකක් ඉන්නවා මේ ලයිව් එකේ. ඉතින් RZ එකෙන් ඩේවියි රයිඩර් ඉන්නවා. රයිඩර් කියන්නේ මම හිතන්නේ RSL එකේ හිටිය එක තමයි. ඉතින් පොඩ්ඩා ඉන්නවා ටයිගර් එක්ක සෙනෝ ඉන්නවා DM නදුනි. වාට් පට්ටි මිස්නයිපර් නේද ගහන්නේ? බලන් ඉන්න සෙට් එක ලයික් 100 කරමු මචං. බලන් ඉන්න සෙට් එක ලයික් 100 කරමු. ගයිස් ලයික් 100 කරලාද? chat එකේ ගොල්ලෝ ටික ලයික් 100 කරාද කියන්න මචං මට පොඩ්ඩක්. ගයිස් කට්ටිය ලයික් 100 වෙලාද කියලා බලන්නකෝ chat එක. යාපාරක් ගහමුද? share. නන්න 9ක් කහනවා. කවුද මේ අපිව මතක් කර අඬන්නේ? කවුද මේ අපිව මතක් කර මන් රිදෙ? මගේ 9ක් කහනවා. කවුද මේ? කට්ටි ෂෙයා කරගෙන කාටද මේ අපිව මතක් කියලා දෙන්නේ? ෂෙයා කරමු. බලන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා මේ 9 කහනවා. 9 කහනවා. BL ස්පාක්ගේ පැත්තේ අපි අම්මචන් ඒ ගේම් එකේ පින් එක ගියාද මන් නෑ නේ. ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා පාරක් දාමු මචං. ලයිව් එකේ ඉන්න ඔක්කොම සෙට් එකම ලයික් කරමු. පසන් නැතුව ටික දුරින් සහෝදරයෙක්නේ උඹ කියලා දාලා තියෙනවා. ඩෙම් පසන් නැටුව මොකක්? මාව උවට ගාව ගන්න එපා මචං. අපි උවට නෑ. අපි පාඩුවේ හිටියේ. අපි උව ගාව ගන්න ඉන්න එපා. හරි මේකත් අපි යවලා දාමු. කලර් අප් එක පොඩ්ඩක් හැදුවා නම් හරිනේ. ෂෙයා කරන්න chat එකේ ගොල්ලෝ ටික ෂෙයා පාරක් දාමු. සැචුරේෂන් එක විතරයි නේ තියෙන්නේ. සැචුරේට් හරි
all done my mates. ෂෙයා කරන්න හරි boys export වෙන්න දාලා මම මනසට MB ගානක් තියෙන අඩු එකක් නේ ඊළ ස්පාගේ පැත්තෙන් ස්මෝකි ෂේප් එක යනවා මචං එන්සෝ ගහගෙන යන් කිං ප්‍රොක් නයිස් රෝස් ISI ගහගෙන යන් SK කව්වා දඟයත් එක තැන මචං සහනත් ඉන්නවා ඒක වින්නෝ නේ සෙට් එකම ඉන්නවා ආඩුවේ ඉන්න දෙන්නේ එහෙම කාටවත් අදාළ නැත්තම් අදාළ කරෝගෙන එහෙම කරලා හරි වලියක් හදලා මං ෂේප් එකේ කැපෙනවා කියලා දාලා තිනවා ලොල් හරියත් ෂේප් එකේ යනවා මචං තා ප්ලේස්ලා 33ක් ඉන්නවා මැච් එකේ 48ක් බහැපු මැච් එකේ ප්ලේස්ලා තව 33යි ඉන්නේ කො මැරිලා වගේ නේ හොඳට මේ පොමුදුවත් ඉන්න සෙට් එකම ඩවුන් ද එතකොට ඕ කොන්ජයි රූබියා නේද තාම කොන්ජයි රූබියාත් ඉන්නවා B2B කාර්යය ඉන්නවා කෙෂ් කාර්යය ඉන්නවා හරි සිංගල්ට වදිනවා මේ මොකක්ද උනේ මෙන්න හැක් එක ඔන් කරා ඒ නෝටිස් උද්දා ඩාර්ක් ජනි යකෝ ලෝඩ් වෙන්න යන වෙලාවක් බං බා යන්නේ ලෝඩ් එකක් වෙන්න ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එක ෂෙයා පාරක් දාමු පොඩ්ඩක් ඉන්න කැම් එක ඩිලේ යනවද නෑනේ කැම් එක ඩිලේ යනවද යාළුවේ නෑ නේද apply rotation custom කට්ටි ෂෙයා පාරක් දාන්න ඌ මයිව chat එකේ ඉරමේ live එකේ cam එකේ නිකන් පොඩි මොකක් හරි scene කෝන් එකක් තියෙනවා කට්ටි ෂෙයා කරගෙන පොඩි සුද්දා kill බින්දක් දාලා dark ජනියත් kill දෙකයි nice පොඩ්ඩක් ඒක කරගෙන තව ප්ලේස්ලා 29 ඒ බං ඕවර් කියන එකයි සිංගල් කියන එකයි මගේ ටීම් එකේ P90 ගැහුවනේ බං කියලා දාතන අඩ උට ෂොට් එක දෙමු බං අල්ලගෙන මං ඒක දැක්කේ නෑනේ කොයි OVR කියන එක ගාව නෑ බං මේ ඔයා කියන ප්ලේස්ලා දෙන්නගේ ගාව P90 එකක් ඇත්තෙත් නෑ මේ නෑ සිංගල් කියන එකයි මගේ ටීම් එකට P90 ගැහුවනේ නෑනේ බං තිබ්බ බං අයින් කරා කියලා දාතන සිරාවට මාර ඩයල් එක ඕ පැහැදිලි මදි කියලා දාලා මොනවද මූ පැහැදිලි මදි කියන්නේ ශාලුක මොනවද පැහැදිලි මදි දෙම්පසන් කලුයි දෙම්පසන් කලුයි මචං what the case කට්ටි ෂෙයා පාරක් දාන්න මචං ප්ලේස්ලා තව 27යි තව ප්ලේස්ලා 27යි ඉන්නේ මචං ඩැමේජ් දාලා කිල් කරේ AWM ද කොහෙද ඩැමේජ් දාලා කිල් කරා AWM එකෙන් ඉතින් ගහලා තියෙන එතකොට AWM නේ P90 මොකක් හරි කේස් එකක් තිබ්බා වගේ නේ P90 මොකක් හරි කේස් එකක් තියෙයි කියලාද කියන්නේ යා පාට මදි ලයිව් එකේ පාට මදි වලට මාව තොරණක් කරන්න ඕනේලාද ලයිව් එකේ පාට මදි කියන්නේ ලයිව් එකේ තොරම් පෙන්නන්න ඕනද උඹලට ලයිව් එකේ තොරණක් පෙන්නන්නද මම යා අහුල ඔය කියලා දාලා තියෙනවා ෂෙයා කරගෙන යන්න කට්ටි ෂෙයා කරගෙන යන්න මයි අහුල ඔය කියලා දාලා අවුල් කරන්න දෙයක් නෑ මචං අල මදි thank you so much xlord thank you support එකට FPS පෙන්නන්න දාහ මගේ FPS වල පේන්න මොනවද බා මගේ FPS පේන්න දැම්ම කියලා මොනවා වෙන්නද බා ඉෂාන් ෆර්නැන්ඩෝ මගේ FPS බලාගෙන උඹලා අහන්නද බා කට්ටි ෂෙයා කරගෙන අල මදි මොනවාද අරුගේ අර මදි කියන්නේ කට්ටි ලයික් කරන්න මචං සෙට් උනෑමම ලයිව් එක බලන් ඉන්න සෙට් එක කෝ ලයික් වෙන්න ඕනේ ගයිස් chat ඒගොල්ලෝ ටික ලයික් වෙන්න ඕනේ මචං කස්ටම් ලයික් කරන්න මචං තාම ලයිව් එකේ පැය එකමාරක් වත් නැහැ FPS පේද්දි ගතියක් තියෙනවා බං කියලා දාලා ෂෙයා කරන්න ෆලෝ කරන්න ඔහොම නම් බෑ ඕකේ හරිද දැන් පේනවද FPS 77යි 68යි 72යි හරිද දැන් පේනවද FPS ඕගොල්ලන්ට යවා ඇතයිනේ බල්ලයි ස්පින්නලා මම මොනවා කරන්නේ මේ SP ඉඳලා
පැහැදිලි නෑ. ලයිව් එක ටිකක් තව ටිකක් ක්වොලිටිය වැඩි කරා මචං. ලයිව් එකේ ටිකක් ක්වොලිටිය වැඩි කරා. ඔය ලයිව් එකේ වා හිට් රේට් නෙමෙයි. ලයිව් එකේ ඔයා තව ටිකක් වැඩි කරගන්න. ලයිව් එකෙන් තව ටිකක් වැඩි කරගන්න ඉතින්. ඔයා 720 නෙමෙයි නේද බලන්නේ? SS දාන්නම් උන් ගැහුවොත් මැච් එක එලගිරි. ස්ක්‍රීන්ෂොට් දාන්න. බලමු. P90 ගහපු P90 පාරක් යනවා මචං. මේ උඹලගේ chat කියෝ ඉද්දි P90 පාර මිස් වෙනවා මට. එක්කරි ලොල් එක P90 පාරක් ගැහුවා තමයි. මේ එකෙක් ගාව MP40. මේ වගේ එවුන්ට ඉතින් කස්ටම් හදලා දෙන්නේ. තව මොකෙක් හරි හිටියා P90 සද්දයක් ආවා. ඒත් පැහැදිලි නෑ. එහෙනම් කරන්න දෙයක් නෑ. වෙන මට සිග්නල් නෑ. ඔయిత වඩා වැඩි කරන්න නම් මට සිග්නල් නෑ මචං. ඔయిత වඩා වැඩි කරන්න මං ගාව සිග්නල් නෑ. ඔය කඩේකින් ගිහින් සිග්නල් හරි ක්ලෝ ගාඩ් හරි එකක් ගෙනින් මට. ෆොටෝ එකක් දාන්නම් බලනෝද? ඒ පාර මොකද්ද දාන ෆොටෝ එක කියහකෝ. මොකක්ද දාන ෆොටෝ එක? කට්ටි ෂෙයා කරන්න මචං. කවුද මේ P90 ගහන එක? කියහකෝ. ආච්චිට හාල් කරන්න. nice. දැන් ISI රූපිත් ෂේප් එකේ එනවා මචං. හරි කොන්ජටත් හරි මුටත් හරි. ඔය ඉවරයි නේ ඉතින් හිල්ලන් ටින්කිරි කියන්නේ මේවට තමයි. ඔය බලහන් මැච් එක කෑවා. මෝඩියෝ දෙන්න මැච් එක කාගත්තා. Codex GW Legend නෝට් ජනි. හරි ඉන්නවා බන් ලොන්තේක්. අද P90 ගහන එක. ඒ උගලා ඉවරයිනේ. බලයින් සෙට් එක ලයික් කරන්න මචං. ලයිව් එකේ බලයින්. chat එක වල ටික ලයික් කරමු. guys පුළුවන්. මඩ ඔහු කියලා දාලා දෙනවා මෝඩ යකෙක්. එනමිනම් ඇඟට ගහන්න බැරි උන් ගේම් ගහනවනේ මං එනමින් ඇඟට ගහගන්න ගන්න කියන්නේ. රූපි ඇවිල්ලා නේ කොහොම හරි රූපි ඇවිල්ලා. ISI ගේ රෝසත් ඉන්නවා. ඒ රෝසුත් ඉන්නවා මචං DM ගරුණ්ඩා. බලමු රූපියා හීලින් පාරක් ගහලා දෙයිද කියලා කොන්ජත් ඔෆ්ලයින්. ඒත් එහෙම ඔෆ්ලයින් ගියා මචං. Godexo kill එකයි එතන GW Legend kill එකයි. දැන් මොකෙක් P90 ගහනවා ලොල්ලෝ. එතන ඉන්න සෙට් එක P9 මේ ඉන්නේ ලොල්ලා. මේ ඉන්නේ බල් ලොල්ලා. කාගේද මේ? පැනල් ගෝජෝ මුගේ නම ලියාගනි. දැම්ම පොඩ්ඩක්. අට ලයික් කරන්න වොයිස්. අඳුරනවද බලපන්. මොනවද බම් මේ? අඳුරනවද බලහන්. මොනවද? අඳුරනවද බලහන්. මොනවද යටේ? ඔය කොත්තමල්ලි යටයක් නෑ වෙන්න බෑ. ඕක කොත්තමල්ලි යටයක් නෙමෙයි මචං. මොකද්ද යටේ? ඔය ගොබ්බයා. ඔගේ හොටු පාරක්ද කොහෙද? කට්ටි සෙට් වෙන්න කෝ බලන් ඉන්න සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. තාම ලයික් කළා නැති, ෂෙයා කළා නැති කොල්ල සෙට් එක මොකද වෙන්න ඕනේ මචං? රූපියට තාමත් හීල් කරන්න නම් chance එක තියෙනවා මචං. මූ හීල් කරයිද? හරි කොන්ජාව හීල් කරා. කොන්ජා නැද්ද? පව් බං. ඉස්සු යකෙක්නේ කොන්ජා ඔෆ්ලයින්. අරු හෙන ගේමක් දීලා මැච් එකේ අරුව හීල් කරලා කොන්ජා නෑ. හොඳයි. ඇටේ කේස් එකක් කියලා දෙනවා. ඇට කේස් එකක්. ඔව්. මගේ නේම් එක චේන්ජ් කරගන්න නේම් චේන්ජ් කාඩ්. ඇයි නේම් එක චේන්ජ් කරන්න නේම් චේන්ජ් කාඩ් ඕන වෙන්නේ? ඇයි නේම් චේන්ජ් කරන්න නේම් චේන්ජ් කාඩ්? බොයිස්. අපිට පෙර දෝක වෙන විදිහකට කරගන්න. ගංජා ඇටයක් කියලා දාගෙන සිරාවට. සිරාවටම දුබෝය කියන්නේ. අපි නම් ඉතින් දැකලා නැහැ නේ ඒකයි. මම නම් ඉතින් දැකලා නැහැ නේ ඒකයි. ඉතින් මම දන්නේ නැහැ ඒක සම්බන්ධව. අයියේ කියලා දාලා දෙනවා මොකද්ද මල්ලි? ඔව් මල්ලි කියන්න මල්ලි. මත් කේස් එක මල්ලි. ගංජායට යල්ලු. අම්බු. බලයින් සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න මචං. කට්ටි ලයික් කළා ෂෙයා කරත් පොඩ්ඩකින්. ඉදහංකෝ මං ඔබ අල්ලලා දෙනවා. ඉදහංකෝ මං දැන් කියනවා පොලිසියට කෝල් එකක් දීලා. එන්න මෙහෙමයි මෙයා අර එහෙමයි.
මම ෆොටෝ එකක් ගහගත්තා. ඊළාටම තමයි යකෝ වැඩි පරිස්සම් කරනවා කියලා දාවේ. ටිෂයා කරෝ. ඔහු අයියේ මේ කියලා දාලා දෙනවා මාව ගන්නවා. මාව ගණන් ගන්නෙත් නැහැ කියලා දාලා දෙනවා. තිමල සුෂාන් එහෙම එකක් නැහැ හරිද? මෙතන මේ ඇටයක් සම්බන්ධ කේස් එකක් ගියා. ශ්‍රී ලංකන් පොලිස් ඔබගේ අවධානය පිණිසයි. ඔය කාටද ඔය උකුස්සට හරි CIA එකේ මොකෙට හරි එන්න ගියා? දැන් කියලා නියුට්ගේ ඇටයක්ද දන්නේ නැහැ නේ ලැජ්ජ නිසා බොරුද කියනවත් දන්නේ නැහැ නේ. ඔව් බං ෆින්. ඔය නියුටගේ මොකක් හරි දන්නේ මේ තරම් හෙන හීනී බං ෆින්. යා බං. හෙන හීනි මගුලක් තියෙන ඩයල් එක ගාව. ඕක කටේ දාලා කාපිය. කටේ දාලාගෙන කාපිය. කට්ටි ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එක ෂෙයා පාරක් තමයි. යූ එන චුන්ටි එකක්. කොංජයි ඇවිල්ලා මචං GW legend. මගේ ප්ලේන් හොඳද? ඔයාගේ ප්ලේන් හොඳයි ඈ. මම දන්නෙත් නෑ ගේම් එකේ නම මොකක්ද කියලා රීමික්ස් ලංකා. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. ඉමල තුෂාන් මොකද කරන්නේ? අපේ ඩෙම්පසනට මොකක්ද වෙලා තියෙන්නේ? මම දන්නවා ඉතින් ඔය ඩෙම්පසන් කියන්නේ කවුද කියලාත්. එහෙම කියන්නේ කවුද කියලා ඩෙම්පසන්ලා ගැන අපි දන්නවා. හොඳයි ඩෙම්පසන්. හොඳයි ඈ. හොඳයි. කාරි නෑ. ඔහොම හරි වරෙන්. කට්ටිම ෂෙයා කරු. ඔය තිමල තුෂානියා දැන් කී පාරකින් නන්ද සෑ හායි ගාන්නේ. හායි මචං හායි. මොකද වෙන්නේ? ෂෙයා කරු. කට්ටිම ෂෙයා පාරක් දාමු. හරි එතන කොංජා රූපි IS side down මචං ඩාර්ක් ජනි ඉන්න. දැන් ඉන්නවනම්. ඒ ටයිගරේ ඩුවෝ එකයි කොංජයි විතරයි බං. ඌ තනියෙන්. කොංජා තනියම ටයිගරේලාගේ සෙට් එකකින් ඉන්නවා. කොංජා තනියෙන්. හීල් උනා නම් වටිනවා ඉතින්. හීල් වෙන්නේවත් නැහැ නේ මෝඩයා. හරි. ඉල්ලන් ටින්කිරි. කොංජා මේ පාරත් කයි වගේනේ. ඩාර්ක් රෂ් පන් කියලා දාතන එලකිරි. කොංජා මේ පාරත් ඉක්ුණ ගණී වගේ මැච් එකනේ. දිගටම තියෙන කස්ටම් මචං ලයිව් එකේ ඉන්න කට්ටියට කියන්නේ දිගටම තියෙන කස්ටම් chat එක. දිගටම තියෙන කස්ටම් විතරයි මචං ලයිව් එකේ පුරාවටම තියෙන කස්ටම් විතරයි. ඔබ බලයින සෙට් එක ලයික් 100 කරන්න ඕනේ මචං. chat එක තරහ නැතුව කට්ටිය ලයික් 100 පන්නමුද? ඔය ඉතින් උදේ ලයිව් එකට වගේ සපෝට් එකක් ඕනේ කට්ටියගේ. උදේ ලයිව් එකට වගේ කට්ටියගෙන් සපෝට් එකක් ඕනේ guys. මොනවාද boys මොනවාද බං? සපෝට් එකක් දෙන්නකෝ මොනවාද guys? යෝ සහන් හස්ලර් මොකද වෙන්නේ? thank you live අතර සෙට් කරන welcome අරේ bye welcome. කට්ටිම ෂෙයා කරමු කෝ කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාමු. හස්ලර් යාළුවන්ට ෂෙයා පාරක් දාමුද? හස්ලර් ස්ටේටස් පාරක් හරි දාමුද? හිමාෂ දෙන්නුවන් මට දෙන්නම් කිව්වා ඊයේ කියලා දාලා තිනවා name change card එකක්ද? මාර ඩයල් යන්නේ. දැන් මේක දෙන්න දාගමු. ඉලෙක්ෂන් එකක් සිලෙක්ට් කරන්න නැතුව ඉමුනේ. ඔය ඉන්නෙත් එහෙනේ ළඟින්ම දන්නවා කියලාත් දාලා තිනවා. ආස නැති ගියොත් ආයේ එන්නේ නැති ගේම් එක මොකද්ද? නෑ ගේම් එක නෙවෙයි ගම මොකද්ද? මොකක්ද ඒ සීන් එක? කට්ටියම සෙට් වෙන්න. එතන টොප් එකයි ඒ ටික ඇඩ්ජස්ට් කරන්න බෑනේ. හරි. කොංජා ගැහුවා නේ දෙන්නටම සුපිරි කොංජා on fire ඩබලටම ගැහුවා. මෙන්න වැඩෝ. එක්කනේ BR duo එකේ ඩබලටම ගැහුවා මචං. දැන් ඉතින් මූගේ බයිලා වහපන්කෝ අපි. මම ඇවිල්ලා කියන්න ගත්තාම තමයි ඊට පස්සේ අනිත් බයිලාව. කියන්නක බලන්න ඉතුරු බයිලාව. කට්ටිය subscribe කරමු මචං. තාම like කරලා නැති set එක like කරන්න. මොකද්ද ඔය ගේම් එක ඕක දාගන්නේ කොහමද? දාගන්න විදිහ නම් මන් දන්නේ නැහැ. මටත් මේ ඩයල් එකක් දාලා දුන්නේ මන් දන්නේ නැහැ දාගන්න විදිහ. පොර install කරලා දුන්නා ගෙදරට වෙනිලා. ඒ නිසා ඒක සම්බන්ධව දන්නේ නැහැ මේ ගේම් එක මොකද්ද කියලා. හරි මොකද්ද play කරන්නේ? chat එක CS ගහමු. ඔයි සුඩ්ඩා. හරි CS පාරක් යමු.
6 versus 6 CS එකට යන්න. 6v6 එක. රිටර්න් එක බොක යන්න දුන්නේ දැක්කනේ කියලා දාලා දෙන. ඒ වුණාට ගහන්න ඕනේ කා නැහැ තාම මැච් එකේ. ගහන්න ඕනේ කා තාම මැච් එකේවත් නැහැ. කොංජර ගැහුවේ කණියා මචං කණියා. වැඩක් නැහැ මදි. ඉස්ටයි නේද? මදි. කණියගෙන් කෑවනේ. කණියගෙන් කෑවා. වැඩක් නැහැ. කණියගෙන් කෑවහම දැන් අහන්න එපා ඉතින් විශිෂ්ටයිද කියලා. වැඩක් නැහැ. බයට එන්න හැල්ලු. ඉන්න පුළුවන්. මේ මොකද්ද මේ ගේම් එක ආයි අහනවා මගෙන් දාගන්නේ කොහොමද කියලා. හස්ල ඊනීට රෝල් කරහන්කෝ. UMP දානවා මම. ෆස්ට් අයේෂොටි චිප් තුනම දැම්මා. CS එකක් ගහලා මුනේ BR එකට යන්න කලින් තව. BR එකට යන්න කලින් CS එකක් ගහමු. කට්ටිය රික්වෙස්ට් දාන්න එපා මට ID password ගහලා එන්න දැන් ඈ. කට්ටියට එන්න බැරි වෙනවා සෙට් නැහැ නැත්තම්. රික්වෙස්ට් දාන්න එපා. ඕ තව ටිකෙන් අයින් වෙනවා. ටෙස්ට් එක වැඩකුත් නැහැ. ටෙස්ට් එකක් අදාළම. කෙනෙක් කියව ජනාට ගහනවා කියලා හැබැයි ගැහුවෙම නැහැ කියලා දාලා දැන් සිතාවට. ඒ තරම් වලියක් ගියාද ඇතුලේ? වලිය ඒ තරම් සරට ගියාද? වලිය ඒ තරම් සරට ගියාද බං ඉතින්? 6v6 එකක් හදන්නේ 6v6 එකක් හදන්නේ මචං. අයියේ මොකද්ද ඔය ගේම් එක? මේක GTA 6 එක මචං. GTA 6 GTA 6 මචං GTA 6 එක පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙමු. පාස්වර්ඩ් එක මචං. කට්ටි ෂෙයා කර. අපිට ගහනවා කිව්වොත් දල්ලානේ බඩු දාලා ගහන්න කියලා දාලා දෙනවා අමෝර අයියේ ඒක. ලයිව් ඉන්න සෙට් එක ලයික් කරන්න මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරන් පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න. පාස්වර්ඩ් එක ගහලා එන්න. හා අයියේ තෑන්ක්ස් කියලා දුන්නර කියලා දාලා දෙනවා. කට්ටින පාස්වර්ඩ් එක ගහලා. එක සෝරි දෙක නෙමෙයි මචං එක හොඳේ 1 2 දෙකම ගහලා වරෙල්ලා. මං කිව්වා රික්වෙස්ට් දාන්න එපා කියලා ඕගොල්ලන්ට. රූබි ලොල්ලා KP ගහන්න පුළුවන්. තඳු අයියටයි මිස්ටි අයියටයි විතරයි වෙන අය ගැහුවොත් තුන් පැනල් කියලා දාලා. කාටද මේ රිදිලා තියෙන්නේ? කාටද මේ ඇඬිලා තියෙන්නේ? මොනා වුණත් ඇඬෙන්නම මං උදේ ලයිව් එකේ ඇඬෙන්නම කියලා තියනවනේ කට්ටියට. හොඳයි. වටිනවා. මං කොහෙද? උඹලා ගෙදර ඉන්නේ. වරෙන් උඹලා ගෙදර ඉන්නේ මං. මෙහෙ වරෙන්කෝ වැඩක් පෙන්නන්න. හරි එතන BL ස්පාක් ඉන්නවා, සෙරොක්ස් ඉන්නවා, ස්මෝකී ඉන්නවා, එතන BL මාස්ටර් ඉන්නවා. එතන මම යුකී බන් කියලා එකෙක් ඉන්නවා, TMS මාස්ටර් ඉන්නවා. එක්සෝ ඉන්නවා, RZ ඩවිද ඩාවි. හරි එතන ලෙවි රීස් ඉන්නවා, එතන OP ඩ්‍රැගන් ඉන්නවා, ටයිගර් ඉන්නවා. කොංජ ආපු ගමන් ගුටි කෑවා. කොංජනම් ආපු ගමන් ගුටි කෑවා මචං. කේස් යන්නේ. කොංජනම් ආපු ගමන් ගුටි කෑවා. කේස් එකක් ඇත්තෙම නෑ. කට්ටිම ෂෙයා කරන්න. අයියෝ කොහෙද? උඹලා ගෙදර මචං. කට්ටි ෂෙයා මේ මොකක්ද උනේ? හෝ අම්බි. කාටියේ මගේ ට්‍රැක පයින්නවා. ඩාවිව පෙන්වන්න වෙන්නේ නැහැ. ඩාවි මැරිලා මචං. පෙන්වන්න වෙන්නේ නැහැ. එතෙන් කොංජලයි ටීම් එක තමයි පළවෙනි රවුන්ඩ් එක වින් කරේ. වැඩිම කිල යන්නේ OP ඩ්‍රැගන් මචං. කිල් 3ක්ද ගාලා. ලෙවි රීස්සුත් කිල් 2යි, කොංජා කිල් 1යි. එහා පැත්තේ වැඩිම කිල සෙරොක්ස් මචං වැඩිම කිල. මයි යුකී බන් කියලා ඩයල්ලක් ඉන්නවා කිල් 1යි. විදිහට තමයි මැච් එක යන්නේ 0-1.
බින්දුවට එකයි මචං මැච් එකේ යන්නේ බින්දුවට එක. කට්ටියම ෂෙයා කරන්න මිතුරේ. කට්ටියම ෂෙයා කරලා දාන්න. වරෙන් කාමරේ එහෙනම් රෙද්ද කරනවා ඈ. මොකක්? කට්ටිය ෂෙයා කරන්න. කට්ටිය ෂෙයා කරන්න මචං. නියමයි කොංජා පැටියා කියලා දාලා දෙනවා. ඊ බලු පැටියෙක්ට කතා කරා වගේ කොංජා පැටියා. බින්දුවට එකයි මැච් එක guys. ලයික් 100 කරමු. මට ලයික් කවුන්ට් එක කියන්න ලයිව් එක බලන් ඉන්න කට්ටිය. ලයික් කීයද මචං? කෝ ලයික් කරගෙන යන්න බොයිස්. මොකද කරන්නේ? ලයික් කවුන්ට් එකක් කියන්න. ලයික් කවුන්ට් එක තාම පැය දෙකක්වත් නැහැ ලයිව් එක. කට්ටිය කියන්න like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. chat එක මොනවාද ওই chat එක? ඩාවියෝ පෙන්නහන් කියලා දාලා දෙනවා. ආයි ඩාවියෝ පෙන්නන්නලු. අවධානය ගන්න ඕනේ. ඉතින් ඩාවියෝ නිකන් පෙන්නන්නේ නැහැ මචං. කිලක් දාලා අවධානය ගනින් ඉතින්. මෙතන තව 11 දෙනෙක් දිහා අපි බලන්න ඕනේ. 8යි. like 8යිලු. හොඳයි. වටිනවා. එක්සෝ ගහගෙන යන්න මචං. මේ chat එකක්ද මම මේ කියවන්නේ කියලා දාලා දෙනවා. මං chat එක කියවන්නේ මචං FB live එකේ. FB live එකේ chat එක කියවන්නේ. FB live දැම්මද FB එකේ මචං? FB එකේ ඉන්න set එක YT පැත්තට set එකමු. FB එකේ ඉන්න කට්ටිය YT පැත්තට set එකමු. FB එකේ chat එක කියවන්නේ. ඕ like කරන්න boys. chat එක ඔල්ලෝ ටික. අම්මඩ සිරි. මෙරුව. මම තමයි like 8 කරේ කියලා දාලා දෙනවා. උඹට 8 නෙමෙයි මම 8 කරනවා දැන්. කටි like කරනවා මචං අම්මට සිරි මෙරුව එන්නයි යන්නේ. ලයිට් එක වහලා දාන්නත් හිතෙනවා. ඊපාර මෙරුව ඇවිල්ලා guys. මැෂින් එක ඇතුළට උන්ගේ තටු කෑලිත් ගිහින් දීපපා. මට සිරි වෙයි. අනික දැන් PC එකේ එළියක් තියෙන නිසා ලයිට් එක වහලා වැඩක් වෙන්නේ නැහැ හැබැයි. පොඩ්ඩක් බලයින සෙට් එක ලයික් කරමු. බලයින සෙට් එක ලයික් කරමු මචං. තාම ලයිව් එක ලයික් කරගෙන සෙට් එක ලයික් කර. සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා සෙට් එක පොඩ්ඩක් ඉන්න. මම ලයිට් එක පොඩ්ඩකට ඕෆ් කරා. මේ මෙරුවන්ගෙන් වදයක් එන්නයි යන්නේ යාළුවේ. ඌන් ටික මැෂින් එක ඇතුළට ආවම මලම කරදරේ මට ඩස්ට් එක මුං ගයින් කරන්න. ෂෙයා කරන්න ලයිව් එකේ කට්ටිය ෂෙයා කරන්න ඕනේ. ෂෙයා පාරක් දානවා. මේක නිකන් ගිනි කෙලි වගේ දැන් නිකන්. ලොල්ලු ෆෝම් වෙලා පුදුම වදයක් තියෙන කියලා දාලා. හරි. එතන OP ඩ්‍රැගන් කිල් 7ක් දාලා ටයිගර් කිල් 2යි කොන්ජා කිල් 1යි. එතන ඩවි කිල් 5ක් දාලා ලෙවි රීසිද කිල් 3යි මචං. එහා පැත්තේ දැන් මැච් එකේ තත්ත්වය ගත්තොත් මචං 3ට 0යි වලිය 3ට 0යි. තව රවුන්ඩ් 3යි වින් කරන්න හොඳයි. ජාති පුතේ ජාති. ලයික් කරන්න කට්ටියම ලයික් කරන්න මචං. සෝපක් දුටුවා සර්පයා මොක සූපක් නාද බං අර කියන්නේ. කට්ටිය ෂෙයා කරගෙන comment කරන්න, share කරන්න. BL ස්පාක් කිල් එකයි මචං. සෙරොක්ස් කිල් 2යි ස්මෝකි කිල් 2ක් දාලා ඩවුන් වෙනවා මචං. BL මාස්ටර් කිල් 0යි යුකි කිල් 1යි එතන මාස්ටර් කිල් එකක් දාලා ඩෙක්සෝ කිල් 0යි. ලෙවි රිසි කිල් 3ක් එක ටයිගර් කිල් 2යි මචං. කොන්ජත් කිල් 2ක් දාලානේ. නයිස්. හරි. ට්‍රාන්ස්ෆෝමර් 2-3ක් ගිනි තිබ්බල පොඩ්ඩක් ඉන්න. මම මේ කැමරාවේ පොඩ්ඩක් ඇඩ්ජස්ට්මන්ට් වගේක් තියෙනවා ඒක. ගේයින් එකයි ෂාප්නස් එකයි නැති කියලා බලන්න. ගේයින් එකයි ෂාප්නස් එකයි මම පොඩ්ඩක් අයින් කරා. අම්මට සිරි වෙනවා ඒක. ඒකට නම් කොල්ලට සෝරි වෙන ලයින් නැති. කට්ටි ෂෙයා කරමු. බොයිස් කට්ටි ෂෙයා පාරක් දාමු. ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න මචං. කට්ටි තරහ නැතුව ෂෙයා පාරක් දාමු. එළිය බං. ඕප්‍රයිටි මොකද වෙන්නේ? සිතුම්. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරගෙන යන්න මචං. හරි උඩ් ඩවුන් වෙලා ගියා මචං. ඒත් එක වැඩිම කිලර් මචං මේ පැත්තේ ස්පාක් වුණා. BL ස්පාක්. රවුන්ඩ් එක යන්නේ 1-3. BL ස්පාක්ලා දැන් තමයි පළවෙනි රවුන්ඩ් එකක් වින් කරේ. දැනුයි ඒගොල්ලෝ රවුන්ඩ් එකක් වින් කරේ. කට්ටිය මේ යාළුවන්ට ෂෙයා පාරක් දාමු. ලයිව් එකේ ඉන්න සෙට් එකම කට්ටියට ෂෙයා කරගෙන යන්න. කට්ටියටම ෂෙයා පාරක් දාමුද මචං. ඔබට මාව පේන්නේ නැද්ද කියලා දාලා තිනවා. පේනවා මචං.
පේනවා මොකෝ කේස් එක? මොකෝ කේස් එක? උඹට මාව ඇහෙන්නේ නැහැ. ඒකයි කේස් එක. ඔය සද්ද වැඩි කරගනි. ඔය සද්ද වැඩි කරගනි. මං ඉන්දියාන 4 ගහන්න කියලා දාගෙන වෙලාවට උඹ හිටියේ නැත්තේ. වෙලාවට උඹ හිටියේ නැත්තේ. BL smoke it down. BL එකේ කොල්ල ඔක්කොම ඩවුන් මචං. ඔක්කොම ඩවුන් නෑ. තව එකයි ඩවුන් උනේ. උරු කියන්න එපා. ඊළඟ ගහන කස්ටම් එක කිය. ඒ thumbnail preview එකක් දෙන්න බෑ කියනවා. මට thumbnail preview එකක් දෙන්න බෑ කියනවානේ. ඒ අච්චිට හාල් කරන්න. ෂෙයා කරන්න. අරුගේ VPN එක මරු ඔයත් ගහන්නේ VPC ද VPN ද? ඔව් මයිෂා රොබිනා. ඔව් VPN එක හොඳයි මයිෂා. ඉතින් අපි දුන්නොත් දන්නවනේ. මෙන්න තියෙනවා බාණ්ඩේ. ඔයස් VPN එක හොඳයි කිසි කේස් එකක් නැහැ මචං. මම දැනුත් යූස් කරගෙන ඉන්නේ VPN එකෙන්. ඔයාලට ඕන නම් මම ප්‍රූෆ් පෙන්නන්නම්. දැනටමත් කනෙක්ට් කරගෙන ඉන්නේ. ප්‍රූෆ් ඕනේද? ප්‍රූෆ් ලයිව් එක කට්ටියට ප්‍රූෆ් ඕනේද මචං? ලයිව් එක කට්ටියට ප්‍රූෆ් ඕනේද? දැනටමත් නෙට් මොඩ් එකෙන් ඉන්නේ. දැනුත් නෙට් මොඩ් එකෙන් මචං ඉන්නේ. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක ලයික් කරමු. කො ඉන්නකො ඩිස්ප්ලේ කැප්චර් එක දාන්න. මේ තියෙන්නේ මචං. මේ තියෙන නෙට් මොඩ් එක. මේ තාම කනෙක්ට් වෙලා තියෙන්නේ. නෙට් මොඩ් එකෙන් තාම ඉන්නේ මචං. තාම කනෙක්ටිං. තාම කනෙක්ට් වෙලා ඉන්නේ මචං. කිසි කේස් එකක් නැහැ මචං. කොල්ලගේ VPN එකේ කිසි කේස් එකක් නැහැ හොඳ. මම ඔක්කොම ඩීටේල් දාලා තියෙන්නේ. සුපිරියටම තියෙනවා. මෙහෙමයි ඔයාලට සිග්නල් මදි නම් ඉතින් කොහොමත් කචල්. ඔයාලට සිග්නල් අඩුයි නම් කොහොමත් VPN එකෙන් අඩු වෙනවා. එයි මට හැක් එකක් දෙන්න කවුරු හරි ඈ. මට හැක් එකක් දෙන්න කවුරු හරි දෙන්නේ නැහැ දෝ දෙන්නේ නැහැ. පද්ද මේ වීඩියෝ එකට වෙලා තියෙන්නේ thumbnail preview එකක් එන්නේ නැහැ. BL ස්පාගොත් කිල් 3ක් දාලා සෙරොක්ස් කාර්යයත් කිල් 3යි BL ස්මෝකි කිල් 2ක් දාලා BL මාස්ටර් කිල් 2යි යුකි කිල් 3යි TMS මාස්ටර් කිල් 2ක් දාලා කොංජා ඩවුන්ද? අනේ ඉන්නවා. ෂෙයා කරන්න chat එක වල ටික ෂෙයා පාරක් දාන්න. පට්ටි ෂෙයා පාරක් දාන්න boys. දකුණු ආසියාවේ වේගවත්ම මිනිසා. අරේ බයි. අරේ වා. 4v4 එකක් කියන්නේ 4 වුණා. 4 වුණා මචං. හරි ටයිගර් ඇට් ඩවුන්. ඩවියි කොංජයි විතරයි නේ ඉන්නේ. ඩවි කොංජයි විතරයි ඉන්නේ. 2 එකක්. ඌ ගහන එකක්වත් ෂොට් කනෙක්ට් වෙන්නේ නැහැ. හරි නයිස්. තව 3 දෙනා ඉන්නේ. ගහගමු. ආර්සෙට් ඩවි ගම්බෝ වාසී කොල්ලෝ වාසී මචං. ඩවිද ඩේවිද මන් දන්නේ අඩෝ සුපිරියක් කොල්ලෝ සුපිරියක් උඹ. සුපිරියක් බීටා version FF බීටා version. කොංජා ගහගෙන යන් කොංජා ඔක ඉවරයක් කරන් කොංජා. ඔක ඉවරයක් කරන්. හරි එහා පැත්තේ ඉන්නේ කවුද කියලා බලමු මචං. BL Spark 1v2 එක කම්බෝ සරයි. ඒක නම් සරයි මචං. ඒක නම් රිදෙන්නම දුන්නේ. ඒක නම් රිදෙන්නම දුන්නා මචං ඒක. ඒක නම් රිදෙන්නම දුන්නා. කස්ටියම ෂෙයා කරගෙන යන්. ලයිව් එකේ ඉන්න කට්ටියම. boys like 90 කරමු. chat එක like 90 කරමු. BL බඩ වෙනවා කියලා ලයිව් chat එකේ දානවා මචං. අපි දන්නේ නැහැ ඌවා. කට්ටි ෂෙයා කරන්න. ඕ like 90 කරමු. chat එක like 90 කරමු මචං. ලයිව් එකේ ඉන්න ඔක්කොම ටික like 90 කරමුද? මොකද කරන්නේ යාළුවේ? එන්න ප්‍රීතියෙන් සිටින්න. එන්නත් තිනවද මන්ද බම් මේ මෙරුව ටික. මෙරුව නෙමේ මරුව. මෙරුව නෙමේ මරුව. ඔය කියමනක් තියනවා නේද මෙරුව ගාපුවාම මෙරුව හැම වැඩි වෙනවා කියලා. කොළාත්තක්වත් එල්ලන්න වෙනවා දැන්. BL Spark kill 5ක් දාලා මචං. ආර්සෙට් ඩාවි on fire සුපිරියක් ඈ. ඩාවි on fire වුණාට ඌ මැරුණා මචං. ඌ මැරුණා. ඒක වෙනම කතාවක්. හරි එහා පැත්තේ BL ලගේ 4ක්. BL ලගේ සෙට් එකක් ඉවරයි බං. BL ලගේ ඔක්කොම ඉවරයි. OV4 එකක් ගහමු කියලා දාලා දෙනවා. කොංජා ඩවුන් මේ පැත්තේ ඩවියත් ඉවරයි. 3 vs 2 එකක්. sorry 2v2 එකක් කියන්නේ. බලමු BL එකේ ඩබල් එකක් ඉන්නවා. Dexo ඉන්නවා. OP Dragon ඉන්නවා. ඔන්න ඔය සෙට් එක විතරයි මචං ඉන්නේ මැච් එකේ. BL එකේ තව එකෙක් ඩවුන්. BL එකේ ස්පාක් කාර්යයක් ඉවරයි. ස්මෝකි විතරයි ඉන්නේ BL එකේ. BL එකේ උන් ඉඳපු ටීම් එක ලොවෙත් පරදිනවා කියලා දාලා තිනවා. 1-6 මැච් එක ක්ලෝස්. 1-6 මැච් එක ක්ලෝස්. කට්ටියටම well play and well try. well try කියලා තමයි ඉතින් කියන්න වෙන්නේ. දැන් ඉතින් මම කරන්න ගිය වැඩේ නෙමෙයිනේ කරේ අන්තිමට. ගේම් එක වැඩ නැහැ කියහල්ලකෝ boys.
thumbnail preview එකක් තියෙන්නේ. හරි එතෙන් අපි මැච් එක යමු මචං well play. හරි. මොකද්ද ගහන්නේ ඊළඟට? මොකද්ද ප්ලේ කරන්නේ කෝ කට් රික්වෙස්ට් දාලා තියනවා කිව්වා පොඩ්ඩක්. ඔබ බලන්න අම්බේල්රි. ක්‍රූසෝගේ රික්වෙස්ට් එක ගත්තා මචං. මිස්ටර් පොඩ්ඩක් එක්ස්ලෝඩ් මට මතකයි. තව ගොඩියෝහා සිංගල් රයිඩර්ගේ රික්වෙස්ට් එක ගත්තා. AGM සසා හරි මගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ෆුල් වුණා ගයිස්. මගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ආයි ෆුල් වෙලා ගියා. PL එකේ කොල්ලෝ ටික ඉවරයිනේ. ඔහොම ගහන්න එපා බං. පව් යකෝ ඔහොම ගහනවද බං මිනිස්සුන්ට? ඔහොම ගහනවද බං මිනිස්සුන්ට? ඈ? මට ඔක්කොම කලින් ඒකට උත්තරයක් දෙයල්ලා ඔහොම මිනිස්සුන්ට ගහනවද මං අහන්නේ? පව් බං. OP Dragon ගේ මේල් එකක් ආව suspect for cheating කියලා. සිරාවට OP Dragon කියන එක පැනල්ද ගහලා තියෙන එක තමයි මං ඔයාලගෙන් අහන්නම හිටියේ. ඔයාලා ගහපු report වලට suspect cheating කියලා වැටුණාද? ලොවෙත් ඉතින් hack ගහන්නේ ඈ. ආයි ඒක ගැන ආයි අමුතුවෙන් අහන්න දෙයක් නැහැ මචං. ආයි ඒක ගැන කට්ටියට අමුතුවෙන් අහන්න දෙයක් නැහැ. suspect කියලා වැටුණාද? suspect කියලා වැටුණාද? suspect කියලා වැටුණාද? cheating message එක වැටුණාද? ලොල් පැනල් ගහන්නේ මුම් මොක්කුද මුම් පැනල් ගහන ලොල්ලෝ. මුන් ඇවිල්ලා පැනල් ගහන ලොල්ලෝ මචං. සියයට 70 සස්සුව no movement ඔව් කියලා දාලා තියෙනවා. උම්මකුද උම් පැනල් ගහන බල්ලෝ. පැනල් ගහන බල්ලෝ හරිද? පැනල් ගහන බල්ලෝ. කට්ටි ෂෙයා කරගෙන 2v6 නෑ 2 vs 10 එකක් ඔන්ලි. OP Dragon කියන එක පැනල්ද ගහලා තියෙන්නේ. ඕකට රෙඩිය මේක අතල් කියලා දාලා දෙනවා. පැනලුත් ගහලාද? පැනල් පාරකුත් ගිහිල්ලානේ මැච් එක ඇතුලේ. මැච් එක ඇතුලේ පැනල් පාරකුත් ගිහිල්ලානේ ලොල්ලෝයි. ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා හරිද? උඹ මේ වැරදි මනුස්සයෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. ලොල් බං මේ මැච් එක නම් ලොල් ඈත අනිකර මම ඩවි කියන්නේ කියලා දාලා තියෙනවා සුපිරියක් ඈ කලින් ගහපු ෂොට් එක නම් වාසියක් ඈ. හරි BR සෝලෝ එකක් හදන්නේ මාස්ටර්මයින්ඩ් කස්ටම් එකක් හදලා තියෙන්නේ අන්ලිමිටඩ් දාලා අන්ලිමිටඩ් ඩෙමෝ දාලා මේ ඔක්කොම දාලායි හදලා තියෙන මැච් එක අවුට්සෝන් ඩැමේජ් වැඩි කරා මාස්ටර්මයින්ඩ් එකක් ඈ එන්න කට්ටියම ජොයින් වෙන්න කෝ ලයික් 90 කරන්න කවුරුත් නැද්ද ලයිව් එකේ ඉන්න කට්ටිය ලයික් 90 කරන්න එහෙම කවුරුත් නැද්ද හෙලෝ chat එක කස්ටම් ගහන්න එනවා නම් ලයික් කරලා ෂෙයා කරලා එමු මචං සෙට් නෑ සපෝට් එකක් දෙමු ඒ ඕනේ නෑ ඌ මගේ වෝල් එකේ ඉන්න එනමියන්ටත් ගහනවා බං කියලා දානවා වෝල් අස්සේ ඉන්න එනමින්ටත් ගහනවා ඌ මාර ඩයල් එක වෝල් අස්සේ ඉන්න එනමින්ටත් ගහනවා මාර කෙලියන්නේ කට්ටි ෂෙයා කරගෙන අපි හැකියාවෙන් ගන්න උම්මකුද උම් පැනල් ගහන බල්ලෝ කට්ටි ෂෙයා කරගෙන මචං කට්ටි මාස්ටර්මයින්ඩ් එකක් කියන්නේ පාස්වර්ඩ් එක කියන්නේ කොහොමද පාස්වර්ඩ් එක එක මචං යන්නේ පාස්වර්ඩ් එක එක යන්නේ ඒමක් තියෙන්නේ ඒමක් දීලා ගිය අවුරුදු 2 vs 10 එකක් දෙනවා 2v10 එකක් දෙනවා මචං මට හදලා තියල්ලෝ කවුරු හරි 2v10 එක 2 vs 10 එකක් කවුරු හරි මට හදලා තියල්ලෝ මං ගහන්න එන්න කට්ටිය මීට ජොයින් වෙන්න 6:26යි දැන්වත් මේක ආවල් ලොකු දෙයක් අම්බෝ ආවා ඇති යාන්තම් ඒ ප්‍රිවිව් එකක් ආවා ඇති යාන්තම් YT විතර ලයිව් රොබින ආව මචං YT විතරයි ඉන්නේ හදලා දෙන්න රික්වෙස්ට් එකක් දාන්න ගන්න කියලා දාලා දෙනවා අඩෝ මම විහිළුවට කිව්වා මේ කට්ටිය එන්න පාස්වර්ඩ් එක ගහලා කට්ටියන යාළුවනේ එන්න OP Dragon kick move panel කියලා දාලා දෙනවා OP Dragon kick move panel OP Dragon kick මචං කවුද ඔය OP Dragon කියන්නේ මචං කවුද ඔය OP Dragon කියන්නේ කියන්න බලන්න කවුද ඔය live එකට ආපු OP Dragon guys අරුට report පාරකුත් වැතිලා තියෙනවා හැබැයි OP Dragon කියන එකට OP Dragon කියන එකට වැතිලා තියෙනවා මචං කට්ටිය සෙට් යෝ ID එක දෙන්න කියලා දාලා දෙනවා voice ඔයාලට මගේ ID ඕනෙද
රික්වෙස්ට් නම් දැම්මට වැඩක් වෙන්නේ නැති ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ෆුල් මචං. ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ෆුල් හොඳේ. ෂෙයා කරමු chat එක. ෂෙයා වෙන්න ඕනේ ඉතින්. chat එක. like කරන්න. comment කරන්න. ෂෙයා කරන්න. follow කරන්න. channel එක subscribe කරන්න. like 90 කරමු peoples like 90 කරන්න මචං. තාම live එක පැය දෙකක් වන්න. like 90 කරමු මචං. අද මම match එක start කරනවා ඔක්කොම ආවනේ. අරු කෑ ගහලා පැනලා හොඳටම හරියට එද්දි තමයි ඔබ කික් කළේ සිරාවටම. මට ඇහෙන්නෙත් නැහනේ. මොකෙක් හරි බැන්නත් මට ඇහෙන්නේ නැත් ඒකනේ. මං කැමති නෑ බං මහා. හරිනේ ස්ටාර්ට් කරමු. පොඩ්ඩක් ඉන්නලු හරිනේ ඉතින්. මං ඉතින් කොරා වැඩ. කට්ටිය like 90 කරමු. ඔය කරේ වැඩ පොඩ්ඩක් ඉන්න කිව්වා විතරේ අපි දැම්මා. ෂෙයා කරන්න මචං. chat එක වල ටික ෂෙයා පාරක් තාමු. කට්ටියම like කරමු. කට්ටියම like කරන්න මචං. කට්ටියම like කරන්න. හරි ඉන්න ප්ලේස්ලා 17 දෙනා අපි බලාගෙන යන් ගියානේ අනේ කියලා තා දෙනවා. ඩෙක්සෝ ඉන්නවා, ඩවියා ඉන්නවා, මාස්ටර් ඉන්නවා, ටයිගර් ඉන්නවා, ලෙවිරිසි, රූබියා ඉස්සයි, යොමා, කොන්ජා, ලෙජන්ඩ්, යුකි, වොරියර්, ෆැන්සි වන්, ස්මෝකි, ඉමා, ස්පාක්, මාස්ටර්, සෙරොක්ස්. BL එකෙන් ඉන්නවා මචං. 5ක් ඉන්නවා. BL එකේ උන් 5ක් ඉන්නවා මචං. බීටා version 29න් පස්සේ නෑ බං කියලා දාලා දෙනවා. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. කවුද මේ ටිපර් වෙලා? ඕ ඩෝන් ටිපර් මචං. ඩෝන් ටිපර්. මෙහෙමයි ඔයාට රිපෝට් එකක් ගහලා තියෙනවා. ඔයා චීටින් කියලා වැටලා. මෙහෙමයි ඔයා රිපෝට් එකක් ගහවම ඔයාට චීටින් කියලා වැටලා තියෙනවා. ඔයා ඒකට මොකක්ද දෙන උත්තරේ? මොකද්ද මචං? ලයිව් එකේ කොල්ල ඔක්කොම කෑ ගහනවා මෙතන වේම් එක පැනල් කියලා. හරිද? දැන් ලයිව් එකේ උන් කෑ ගහන ඉඳ තමයි කික් කරේ. හරිද? දැන් මේල් එකට කට්ටියට ඇවිල්ලා තියෙනවා උඹට රිපෝට් ගහපු ඔක්කොම මේල් එකට ඇවිල්ලා තියෙනවා උඹ සැකසහිතයි කියලා. ගරීනකින් මැසේජ් එකක් කියලා තියෙනවා. ඒකට මොකද්ද දෙන උත්තරේ? ඒකට ඔයා මොකද්ද දෙන උත්තරේ කියන්නකෝ. පටි ලයික් කරන්න. මේ ගේම් එකේ මේල් වලට ඇවිල්ලා තියෙන උඹ චීට් කරා කියලා. ඒකට මොකද්ද දෙන තියෙන උත්තරේ? අපි දන්නේ නැහැ ඒක නිසා. ඒවා අපිට අදාළ කාරණා නෙමේ. ලයිව් එකේ ප්ලේ කරන කට්ටිය තමයි උඹට රිපෝට් ගහලා තියෙන්නේ. ලයිව් එකේ ඉන්න ඔක්කොම කික් කරන්න කිව්වම උඹ ඉතින් හුරතල් කරන්න බෑනේ මෙතන. ඒකට සාධාරණ උත්තරයක් ඕනේ. ඒකට සාධාරණ උත්තරයක් දෙන්න. තීරුමක් වෙන්නේ නැහැ නැත්තම්. එහෙනම් එතන ඉන්න ඔක්කොම චීටින් කියලා වැටෙන්න ඕනේ. දැන් ඔබට විතර රිපෝට් ගහවම වැටෙන්න දෙයක් නැහැ නේ. ෂෙයා සාධාරණ උත්තරයක් දෙන්න. කෝ ආගියතක් නැද්ද ඒ පාර? සාධාරණ උත්තරයක් දෙන්න ගියාම ඌ ආගියතක් නැතු වෙලා ගියා. ඌ වාස්පුණාද ඒ පාර? මාර ඩයල් නේ. කම්සිලා මාර ඩයල් නේ. සැකසහිතයි නම් බෑන් කරන්න එපා. ඉතින් ඒක තමයි අපි කික් කළා දැම්මේ. සැකසහිතයි නම් බෑන් කරන්න එපා කියන්නේ ගරීනකින් ඒක බලාගනි. අපේ පැත්තෙන් අපි කික් කරන එක තමයි කරන්නේ. ෂේප් දෙපැත්තම ෂේප් මචං. දෙපැත්තම ෂේප්. කට්ටියම ෂෙයා කරමු. හරිනේ ඩේන්ජර් zone ටිකක් දාමු නේද දැන් කට්ටිය. පොඩ්ඩක් ඉඳන් මේ ඩබලක් මේ BL එකේ සෙට් එකේ ටීම් අප්ද? BL මාස්ටර්යි BL ගිමයි කට්ටිය සැර ටීම් අප් එකක්. වලට දෙන්න ෂොට් එක. යමන්කෝ. මේ BL එකේ සෙට් එක ටීම් අප්. බොයිස් කට්ටියම ටීම් අප් වෙලා. මේ BL එකේ ලොල්ලෝ ටික ටීම් අප් වෙලා ඒ පාර. යකෝ මැච් වලින් කනවා කියලා ඔහොමත් කාලා ඊට පස්සේ මේ බලහන් ලොල්ලගේ වැඩිත් කරනවා ඉඳගෙන. බොයිස් වේමුන්ට ගහපල්ලා ඇවිල්ලා ටීම් අප් වෙලා ඉන්නේ. කට්ටියම ගහපල්ලා ටීම් අප්. මෙතන තුනක් ටීම් අප්. තනි ටීම් අප් එකක්. තනි ටීම් අප් පාර යන්නේ. BL එකේ සෙට් එක තනියම ටීම් අප්. ඔය ලයිව් එකේ බලා ඉන්න සෙට් එක උන්ට ගහපල්ලා ගිහින්. විමසාගේ වල ඉන්නේ. විමසාගේ නෙමෙයි කටලිස්ටියා වල ඉන්නේ.
හතර දෙනා හතර පැත්තකට යවන්න ඕනේ. උන් හතර දෙනා හතර පැත්තකට යවන්න ඕනේ. ටීම් අප් වෙලා ගහන්නේ. හෝ කවුරුත් ටිපර් වෙන්න එපා. කවුරුත් ටිපර් වෙන්න එපා. මොකද මේ කස්ටම් වලින් ගාලා ඒ පාර ටීම් අපුත් වෙනවා. අයියෝ කොහෙද ඉතින් වැඩක් කරගන්න නෑනේ. තේරුම්න්නේ බොයිස් ඔය මැච් එකේ ඉන්න අනිත් ඔක්කොම එකතු වෙලා ඕන් ටික මරලා ඉඳන්. එතකොට හරි වැඩි. මැච් එකේ ඉන්න ඔක්කොම ටික එකතු වෙලා ඔය BL එකේ උන් ටික මරලා ඉඳන් වැඩි ඉවරයිනේ එතකොට. ඔය ඉතින් chance එක නැති කරගන්න යන්නේ. මෙච්චර හොඳ වෙද්දි chance උඹලා නැති කරගන්න අය දඟලන්නේ. මෙච්චර සෝලෝ මැච් එකේ ටීම් අප් වෙන්න තරම් කොටෙක් උනේ කොහමද? ලයිව් එක ඔල සෙට් එක ලයික් 90 කරුම්. ගයිස් ලයික් 90 බලන්න දාමු. GW Legend එයා ඩ්‍රොප් එකක් දෙන්න බැරිද? පස්සේ දාන්න. ඔය කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. ලයිව් එකේ කොල්ල ටික ලයික් වෙන්න ඕනේ ඉතින්. මදි. එලගේ වැත්ත මොකද වෙන්නේ? ෂේප් එක යනවනේ. කේස් යන්නේ. හරි. මේ හරියට අපි එයා ඩ්‍රොප් පාරක් දාමු. පීක් වලට අපි එයා ඩ්‍රොප් එකක් දාමු මචං. පීක් වලට මං ගානේ ඔන්න එයා ඩ්‍රොප් එක. කට්ටේ මූවමන්ට් ස්පීඩ් එක ජම්ප් එක දෙකම වැඩි කරමුනේ. මූවමන්ට් ස්පීඩ් ජම්ප් දෙකම වැඩි කරා මචං. ආගෙන. ටෙස්ලා 5 දෙනා ඉන්නේ. ටෙස්ලා 5 දෙනායි මචං ඉන්නේ. කට්ටි මෙන්න මචං. කට්ටිම ජොයින් වෙන්න. තව ඩේන්ජර් සෝන් එකක් අපි දාමු. ඩේන්ජර් සෝන් එකක් දාමු මචං. ආයි දාමු බිමසාගේ වලට. BL එකතු වෙලා ගහන්නේ. ඔව් මුන් ටික ටීම් අප් වෙලා ගහන්නේ බොයිස් මේ. තේරුමක් නැහැ මචං. තනිකර ටීම් අප් පාර මේ. BL එකේ ලොල්ලෝ ටික තනිකර ටීම් අප් පාරක් මචං. බූරු ගැහුවත් එකයි බූරු ගහන තැන හිටියත් එකයි ඇත්ත. ලොල්ලෝ ටික. තේරුමක් නැහැ. ටික තේරුමක් නැහැ මචං. කටුලිස්ටියා වලින් එන්න නම් දෙන්නේ නැහැ අද. අද කටුලිස්ටියා වලින් එළියට වරෙන්කෝ පුළුවන් නම් BL එකේ උන් ටික. පුළුවන් නම් කටුලිස්ටියා වලින් එළියට වරෙන්. වාහන වලින් ගියොත් තමයි ඉතින්. ඉටවත් ඉන්න නම් දෙන්නේ නැහැ ඉතින් ඈ. එන්න වදින්න ඕනේ මචං පාරක්. කට්ටි මෙෂා කරමු. වදින්නේ නැහැ ඩේන්ජර් සෝන් බං. උන්ට ඩේන්ජර් සෝන් වදින්නේ නැහැ බං. මේ මහා ගොබ්බ ඩේන්ජර් සෝන් එකක් බං මේක. පුළුවන් නම් අකුණක් ගහලා බං මෙලහට. ප්ලේස්ලා 13 දෙනා ඉන්නේ. ප්ලේස්ලා තව 13 දෙනා ඉන්නේ. GW Legend fancy. ඌ මැරිලා හීල් වෙලා එනවා බං. මැරිලා හීල් වෙනේ ඌ. කට්ටිම ෂෙයා කරමු. BL එකට නම් ඉන්න දෙන්නේ නැහැ මචං ඈ. BL එකට නම් ඉන්න දෙන්නේ නැහැ යහතින්. හරි BL එකේ ඔක්කොම එලිමිනේට්. BL එකේ ඔක්කොම ඩබ් 3ක් එලිමිනේට් වුණා මචං. 3ක් ලොල්ලෝ 3 දෙනා එලිමිනේට් වෙලා ගියා. තව දෙන්නයි ඉන්නේ. මුන් දෙන්න රෂ් ෂොට් එක දෙමු. BL එකේ මුන් ඩබල් රෂ් ෂොට් එක දෙමු මචං. නෑ එන්න දෙන්නේ නැහැ මචං එළියට. බය වෙන්න එපා. ඔබට එන්න දෙන්නේ නැහැ මම මොකද මොන දේ කරත් උඹට නම් එන්න දෙන්නේ නැහැ. ඊමාට ෂොට් එක දෙමු. BL එකේ 3ක් ඉවරයි. මේ අනිත් එක. ප්ලේස්ලා 12 දෙනා ඉන්නේ. 3 දෙනා 3 පැත්තක එකපාර එලිමිනේට් වෙලා ගියා බෑ. 3 දෙනා 3 පැත්තෙන් එකපාර එලිමිනේට් වුණා. ඊමාටත් ඔය සිතේම තමයි ඉතින් කරන්නේ. බය වෙන්න එපා. ෂෙයා කරගෙන. එලි ස්මෝකි. යාට නම් ඉන්න දෙන්නේ නැහැ ඉතින් මම. බලමුකෝ යන විදිය. කිව්වා මචං ටීම් අප් වෙන්න එපා කියලා. ටීම් අප් වෙලා අහුවෙන්න එපා කියලා. කැම සීන් එක උනේ කියලා තමයි දෙනවා කිව්වනේ වද දෙන්න ගත්තොත් වද දෙනවා මචං ඈ. දැන් BL එකෙන් ස්මෝකි ගීම විතරයි ඉන්නේ. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. ෂෙයා කරමු. හරි VL ස්මෝකි කොහොමද මැරෙනවා ඔක කොහොමද මැරෙන එක. ඕම් බලහන් ඔක මැරුන් නැත්තම් ඈ. ඕම් බලහන් මේක මැරුන් නැත්තම් ඈ. තව දානවා. උඹට නම් යන එනම නැති කරනවා මචං මම.
ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? වතුරේ ගිලිලා මැරියා. වැඩේ නවත්තා. හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. වතුරේ ගිලිලා මැරියා. වතුරේ ගිලිලා මැරියා. එච්චරයි BL. මු දැන් වතුරේ ගිලිලා මැරෙන්න යන්නේ. ඕම් බලපන් මූ මැරුන් නැත්තම් මෙතන. බලපන් මේ යකා මෙතන මැරුන් නැත්තම් ඈ. ඔබට නම් එන්න දෙන්නේ නැහැ BL එකේ උන්ට හැරෙන්නවත් දෙන්නේ නැහැ. BL එකේ උන්ට හැරෙන්නවත් දෙන්නේ නැහැ මචං. අපි කොංජාගේ පැත්තට යන්. ඒත් එක කොංජාගේ පැත්තේ මොකද වෙන්නේ? කොංජා වරක් දාමු එකක් අල්ලගෙන. ඉදා. ඉදා තොටත් එක. ඉදා. හරි BL ස්මෝකිය කාර්යයත් ඉවරයි. ගිමා විතරයි ඉන්නේ. මෙයාට ෂොට් එක දෙමු. මෙයා මේ වාහන ඩයල් එක. ගෑරේජ් එකේ වැඩ කරනවා කියේ මූත් දන්නේ. වාහන ඩයල් එක මූ. ස්මෝකියවත් මරුවා. BL ගිමා විතරයි. මුටත් වදිනවා. ඕකවත් ඉවරයක් කළා දාමු. තාත්තා අපි ෂොට් එක දෙමු. යන්නේ එන තැන දානවා මචං. යන්නේ යන තැන ඩේන්ජර් සෝන් දානවා. මැරියා. මැරියන් උඹ පතෝලයා මැරියන්. හරි උඹලා ගිමත් ඉවරයි ඈ. ඔන්න බලහන් ගිමාගේත් අවසානේ. ගිමාගේ අවසානේ මචං අද. පරත් යහතින් ඉන්න නම් දෙන්නේ නැහැ මචං. ටීම් අප් වෙන ලොල්ලෝ. ඔක්කොම මරනවා. BL එකේ උන්ට හැරෙන්නවත් දෙන්නේ නැහැ. ඔක්කොම මරනවා. වැදියන් ඩෝන් ගාලා. යන තැන දානවා. BL එකේ උන්ට හොඳටම දෙනවා මචං මේ. මුට යන තැනට මන් දානවා ඩේන්ජර් සෝන්. මැරියන් උඹ. මැරියන්. ආයි වාහනේට යනවා. ගහපිය එලකිරි. ආයි මූ වාහනින් යනවා බං. හරි එලකිරි. BL left. BL එකේ ඔක්කොම ඩවුන් කරා. BL එකේ වහල්ලු ටික ඔක්කොම මරලා දැම්මා. BL එකේ වහල්ලු ටික ඔක්කොම මරලා දැම්මා මචං. දැන් මේ ඉන්නේ මේ කොල්ලෝ සෙට් එකේ ඉන්නේ. Exo Gaming ඉන්නවා, RZ Devia ඉන්නවා, Davia ඉන්නවා, Konja ඉන්නවා, GW Legend, Yuki, Warrior, Fancy One. BL එකේ ඔක්කොම මරලා දැම්මා Chad. BL එකේ ඔක්කොම මරලා දැම්මා Chad. එයා ඩ්‍රොප් එකක් දාමුනේ මේ හරියට. ඉපර් වෙන්න එපා ආතල් ඔන්ලි. ඇත්ත. උනුත් ආතල් එකට එන්න කියලා දන්නවා. ඒ වුණාට අර සමහරව ඌ ආතල් ගන්න නැහැ නේ. ආන් ඒකනේ කෙස් එක. කට්ටි ෂෙයා කරගෙන. කට්ටි තාම මචං. ඩ්‍රෝන් එක. BL එකේ ඔක්කොම බඩ කරා. BL එකේ ඔක්කොම බඩ කරා. අන්තිම වෙනකන් තරංගේ හොඳ මෙව් එකක් දුන්නා නේද බං. 1 vs 6 එකක් දෙනවද කියලා දාලා දෙනවා පබ්බා. යම්ම කල්ලු මේ නම් අවුලක් නැහැ. කට්ටිය ටිපර් වෙන්න පවුවට ඈ. නාද බං කරන්න කී ඇහිල්ල. නාද බං කරන්නේ අපිටත් ඉන්න නැහැ කී කෑ ගහගෙන නම් එන්න එපා ඉතින්. ප්ලේස්ලා 4 දෙන්නේ කොංජා. කිල් 5ක් දාලා යුකි කිල් 3යි ඒත් එක වොරියර් කිල් 0 තමයි ෆැන්සි වන් කිල් 1යි මචං. එයා ඩ්‍රොප් එකක් මට. එයා ඩ්‍රොප් පාරක් දාන්නම් කට්ටියට කූල් ඩවුන් එක කිය ගම. එයා ඩ්‍රොප් එකක් මේ හරියට දාමු. ඒ කේ වැඩ කරන්න එපා කියලා දාලා තිනවා. කට්ටි ෂෙයා කරමු. මේ හරියටත් අපි තව එයා ඩ්‍රොප් එකක් දාමු. ඉලකිරි වෙන්න. කට්ටි ෂෙයා කරන්න මචං ලයිව් එකේ ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු. ඔන්න කොංජගේ ඉස්සරහටත් එයා ඩ්‍රොප් එකක් වැට්ටුවා. කට්ටියට එයා ඩ්‍රොප් ඇස්සා. කට්ටි ලයික් 100 කරාද? chat එකේ කොල්ලෝ ටික ලයික් 100 කරාද කියන්නේ මචං තරහ නැතුව. කො ලයික් කීයද? ඕන් සෙට් නැහැ ඉතින් ලයික් කරලා ෂෙයා කරන්න නැත්නම් ඉතින් සෙට් නැහැ මචං. තාම ලයිව් එක පැය දෙකයි මචං. ලයික් 100 කරමු. තාම ලයික් 100 කරලා ඉවර නැද්ද? chat එක. ලයික් 100 කරමු මචං. කට්ටිය ලයික් 100 කරමු. කොංජා කිල් 5ක් දාලා නේ. මේ හරියට තව එයා ඩ්‍රොප් එකක් ගහමු මෙතෙන්ට. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. අරු මරා. ලයික් කරමු chat එක. අවන්නේ උදේත් ලයිව් ආවනේ. අම්මේ යුකියා අරු ඈ. බෑඩ් වොරියර් හරි. බෑඩ් වොරියර් කාර්යයටත් හරි අම්මෝ. පල්ලෝ වගේ අරු ලෑන්ඩ් මයින් වලින් මැරෙන්නේ බං. පල්ලෝ වගේ ලෑන්ඩ් මයින් වලින් මැරනවා බං. ඊයා බං මෝඩේ වගේ එනවා බං මැච් එකේ. තුබං උඹලට කොංජයි යුකියා විතරයි ඉන්නේ. හරි. කොංජත් කයි වගේ මේ මැච් එක. කොංජා කයි වගේ මැච් එක නේ. කොංජා ගුටි කයිද කියන්නේ? බලලා ඉන්න සෙට් එක ලයික් කරන්න.
මට ට්‍රැකර් පයින්නවා බං මූවමන්ට් එක නැති වෙද්දි. නැති වෙද්දි ට්‍රැකර් පයින්නවා. හොඳයි. පන්න ගන්න එක පන්න ගනින් බලන්න එතකොට හරිනේ වැඩි. ෂෙයා කරන්න. ට්‍රැකර් බයි. ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? හරිද? උඹ ඔය වැඩේ නවත්තා. හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. ලොල් බං. ඒක තමයි මචං. දවසේ රිඩීම් එක. ඇවිල්ලා දවසේ රිඩීම්ස්. කට්ටි ෂෙයා කරන්න. ලයිව් එකේ සෙට් එක කට්ටිම ෂෙයා කරමු. කොන්ජයි යුගයේ තාමත් කියලා ගන්නවා මචං. එයා ඩ්‍රොප් පාරකුත් යනවා. මෙතෙන්ට මුන් දෙන්නටම ඩේන්ජර් සෝන් එකක් දාමුද බං වැඩේ ඉවරයිනේ. මුන් දෙන්නට ඩේන්ජර් සෝන් එකක් දාමුද බං? එකපාර මැරලා යන්න මුන් දෙන්න. අනිවාර්යෙන්. දෙන්න එකපාර මැරලා යන්න ඩේන්ජර් සෝන් එකක් දාමු මන් නම් කියන්නේ. කියන හොඳ මේක ඈ. කියන හොඳම රිඩීම් එක. කට්ටි ෂෙයා කරමු මචං. කට්ටි ෂෙයා පාරක් දාමු. හරි යුකියයි කොන්ජයි කියලා ගන්නවා මචං. යුකියයි කොන්ජයි තාම පිටියේ පිවිසෙනවා. පිටියේ තරඟ වදිනවා. දාන්න ඕනේ නේ. මේ වැඩේ කරන්න ඕනේ. අපි හැකියාවේ ගාන උම්මකුද? පැනල් ගහන බල්ලෝ. කට්ටි ෂෙයා කරමු. ඔකට ඇනිමේටඩ් ටිකක් දාන්න ඕනේ. ඔකට ඇනිමේටඩ් සෙට් එකක් දාන්න ඕනේ. ඇනිමේට් කරලා දාන්න ඕනේ. බලයින සෙට් එක ලයික් කරු. ඉතින් කොන්ජා කිල් 5ක් දාලා යුකියා කිල් 5යි නයිස් 5ට 5 වලිය යන්නේ. කොහොමද පැනල් කියලා දාන්න. වට්ටි ෂෙයා කරන්න. අම්මෝ කොන්ජා නයිස් යුකියාට වැදිලා තියෙන සැර වැදිල්ලක්. හරිනේ. ඔන්න දාගනින් ග්‍රනේඩ් එකක්. ඕ දැන් නම් වැදිලා ඈ. දැන් නම් දන ගෑවෙන්නම වැදිලා. AWPR එකක් ගහමු. ස්ක්වෑඩ් හදන්න කට්ටි ඉන්නවද ස්ක්වෑඩ්? ස්ක්වෑඩ් ගහන්න කට්ටි ඉන්නවද යාළුවේ? කට්ටිම channel එක subscribe කරන්න මිතුරේ කොන්ජා වෙල් ප්ලේ. හායි මම ඔයාගේ සුදුහාවා කියලා දානවා සීකේ. ඒ සීකේ කියලා ඉන්නේ ෆිනාද බං? ලොල්ලෝයි. බලයින සෙට් එක ලයික් 100 කරමු. chat එක මොකද මං කරන්නේ? කට්ටිය ලයික් 100 කරමුද? තාම ලයිව් එක පැය දෙකමාරක් වන්නේ ලයිව් එක පැය දෙකමාරක් වන්නේ. අවස්ථාවෙන් ප්‍රයෝජනය රිඩීම් එකක් හදලා ඔල්ලොන්ගේ බ්‍රෝ කොයින් ලෙෆ්ට් කරා. ST chat. මෝඩයෝ බං. උඹලා මොක්කුද? උඹලා මෝඩයෝ බං. උඹලා මෝඩයෝ බං. හරි. කට්ටිය ජොයින් වෙන BR කස්ටම් එකක්. මොන BR කස්ටම් එකක් හදන්න යන්නේ? ස්ක්වෑඩ් විදියට ගහනවද? එහෙනම් ස්ක්වෑඩ් විදියට ගහමු. මම ස්ක්වෑඩ් එකක් හදන්න. ඔය ඉතින් ලයික් 100 වෙන්න ඕනේ එක. chat එක වල ටික ලයික් 100 වෙන්න ඕනේ මචං. කොහොම ඉතින්? ලයික් 100 කරන්න බැයිද? chat එක? ලයිව් එකේ ඉන්න කට්ටියට තාම ලයික් කරොත් ලයික් 100 ගහන්න බැයිද? සෙට් නෑ උඹලා. ලයිව් එකේ භාගයට භාගයක් එන්නේ කස්ටම් එක ගහන්න විතරයි. මොකද බං? like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. ලයික් කරගෙන යන්න. කට්ටිය ලයික් කරගෙන යන්න, ෂෙයා කරගෙන යන්න. බොබා ගන්න එක ගහන්නලු කියලා දාලා දෙනවා. අර නේද ස්නයිපර් එකක් හදන්නේ. ස්නයිපර් කස්ටම් එකක් හදන්නේ කට්ටිය ජොයින් වෙමු. ප්ලේයර්ස්ලා 32කට සීමා කරනවා. ඒ කියන්නේ ස්ක්වෑඩ්. හරියෙන් HP 200කින් ගහමුනේ. HP 200ක් ගහමු. මොකද කියනවනම් HP 200කින් ගහන්නේ මම මූවමන්ට් එකත් වැඩි කරනවා. HP 200 ගහන්න හේතුව මේක ස්ක්වෑඩ් එකක් නිසා. HP 200කින් ගහන්නේ ස්ක්වෑඩ් මැච් එක නිසා. vehicle hide survival load. ඔයාලගේ full squad අරගෙන ඉන්න AWM එකක් කියන්නේ AWM full squad. අනිකර squad ගෙන්නන්නයි තියෙන්නේ. password එක 135යි 601යි 337 මචං. කට්ටියන password එක ගහලා 135යි 601යි 337 password එක ගහලා ඉන්න. BL එකේ set එකක් ඉන්නවා. BL එකේ set එකක් ඉන්නවා. හරි මාරු. රූබියා එක්කන් ඇවිල්ලා තියෙන set එක බලන්න. එක්කන් ඇවිල්ලා තියෙන set එක හරි. අද BL එකට BS. අද BL එකට BS. BL BS කියලා දැම්මා. කට්ටිය වෙන පාස්වර්ඩ් එක දාලා දුකයි කියලා දාලා
අර දුකයි කියලා දානවා. පාස්වර්ඩ් එක ගහලා වල ස්ක්වාඩ් අරගෙන ඉන්න යාළුවේ. වලගේ ස්ක්වාඩ් එක අරගෙන ඉන්න ඉක්මන් කරලා. ඉක්මන් කරලා වරෙව්. වරෙව් කොල්ලනේ වරෙව්. ඉමාෂ්නෝ පට්ටිමේ 135යි 601යි 337 මචං. මට සිරි වෙනවා. ඔයෝ ඊ මොකක්ද ඒ උනේ කස්ටම් එක ඇතුලේ. කස්ටම් මොකක් හරි බරපතල දෙයක් වුණා. රූබිට මං කලින් එකේ බහින්න දුන්නේ උඩම ගැහුවා බං කියලා දාන්න. උඩදී මරලා දැම්මද? උඩදී මරලා දැම්මද වී? මෙතන තනිකර මේ ස්ක්වොඩ් එකේ PC 4ක් ඉන්නවා. මේකෙත් තනිකර PC 3ක් ඉන්නවා. මේකේ PC 1 ඉන්නවා. මේ පැත්තේ තනිකර මොබයිල් 4ක් ඉන්නවා. මේ මැච් එක මොනවා වෙයිද දන්නේ නැහැ. මැච් එක මොනවා වෙයිද දන්නේ නැහැ. හෙලෝ. අල්ල කෙලිය ඊට පස්සේ. කට්ටිය මෙන්න මයිෂා. මොකද වෙන්නේ හෙඩ් ගේමර් සාදරයෙන් අතර පිළිගන්නවා. ලයිව් එක බලන් ඉන්න කොල්ලෝ ටික ලයික් කරමුද? දනුජ හායි වණක්කුම් සලාම් වලයිකුම්. ඔය කට්ටිය ලයික් 100 වෙන්න ඕනේ ඉතින් chat එක. chat එක ওই පැත්තෙන් ලයික් 100 වෙන්න ඕනේ මචං. කට්ටිය ලයික් 100 කරමු. පැනල් කැස්ස නැහැ කියලා දාලා. පැනල් කැස්ස නැහැ. කැස්ස නැහැ නේ ඉන්න කැස්ස. කට්ටිය වෙන්න ප්ලේස්ලා 26ක් ඉන්නවා. ප්ලේස්ලා 26ක් ඇවිල්ලා ඉන්නවා මචං ඉක්මන් කරලා ජොයින් වෙන්න. මොනවා අයින් කරන්න දැන් කට්ටිය ඇවිල්ලා ඉවර නම්. කට්ටිය ඇවිල්ලා ඉවර නම් මම පාස්වර්ඩ් එක අයින් කරනවා මචං. හරි නේද දාමුනේ. මැච් එක ස්ටාර්ට් කරා. ප්ලේස්ලා 32 වින්නෝ. සිතන්න බෑ පද. බය කරලා සතුටු කරපු chat. බය කරලා සතුටු කරපු chat. අටි ෂෙයා කරන්න. ලයික් කරලා ෂෙයා කරලා ගන්න. කට්ටියම සපෝට් එකක් දෙමු guys. කට්ටියම සපෝට් එකක් දෙමු මචං තරහ නැතුව. ලයික් කරමු channel එක subscribe කරලා. හරි නේද දැන් නම් මෙරුවන්ගේ කේස් එකක් නෑ වගේ මම ලයිට් එක දාන්නද? කැස්ස. හරි අපි ඉන්න ස්ක්වොඩ් ටික බලාගෙන යමු BR මැච් එකේ BR ස්ක්වොඩ් AW. BL එකේ ගිල්ඩ් එකෙන් BL ගිල්ඩ් එකෙන් මචං ස්පාක් සිරොක්ස් මාස්ටර් ස්මෝක් ඉන්නවා. ඉතින් රයිඩර් ඉන්නවා BK ඉන්නවා TMS මාස්ටර් කලවම් එකක් තියෙනවා TDM නෝටි. BL එකේ ගිමා තනියෙන්. එතන ඩෙක්සෝ ගේමින් ඉන්නවා. එතන වෙනම ඉන්නවා යුකියා ඉන්නවා. එතන නූබා Orex ISI එකේ ඩයල් එකක් ඉන්නවා ඉමාෂ් ඩාක්වුල්. ඊටට එකක් ඉන්නවා MS චෙට් ඉන්නවා ඩූමා ඉන්නවා RZ එකෙන් ඩවියා ඉන්නවා. එතන කැස්සා ඉන්නවා Cyrex ඉන්නවා. PC 3D කියලා ඩයල් එකක් ඉන්නවා. ඉස්කු 99. එතන KMAC ISI එකෙන් ඉන්නවා NC ෂෙනුවා Suzuki XD. එතකම දනුජ ඉන්නවා ටයිගර් ඉන්නවා පොන්ජා ඉන්නවා රූබි ඉන්නවා. මේ සෙට් එක තමයි මැච් එක ඇතුලේ ඉන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. So what brother දෙන support එකට thank you master YT. Thank you brother. Thank you respect. Thank you so much. කට්ටියම share කරගෙන යන්න guys. ඊම share පාරක් දාමුද live එක like කරලා. කට්ටියම live එක like එකක් දාමුද යාළුවනේ. කට්ටියම live එක like එකක් දාමුද මචං. like 100 කරමු chat එක කට්ටියට පුළුවන් මචං. chat එක ඔයගොල්ලෝ ටිකට පුළුවන් like 100 කරොත්. guys support එකක් දෙන්න. support එකක් දෙන්න කට්ටිය like 100 කර හැකි මචං. හරි BL එකෙන් අපි රයිඩර්ලාගේ පැත්තට යන් කේස් එකක් නෑ නේද කට්ටියගේ. අර පොඩ්ඩක් පිටින් ආව සෙට් එක බලන්න ඕනේ ස්නයිපර්ම ගහනවද කියලා. ආපු සෙට් එක ස්නයිපර් ගහනවමද කියලා බලන්න ඕනේ. ප්ලේස්ලා තව 28යි ඉන්නේ මැප් එකේ. මැප් එකේ තව ප්ලේස්ලා 28යි. ඕක වැඩි වෙයිනේ. chop තියනවනේ අල්ලන්න කට්ටියට. කට්ටියට chop තියනවා අල්ලන්න. ඊළඟට ගහන කස්ටම් එක මොකද්ද කියලා කියන්න තරහ නැතුව කට්ටිය. ඊළඟට ගහන කස්ටම් එක මොකද්ද? ඕ like 100 වෙන්න ඕනේ ඉතින්. කට්ටිය. යන්න ගමු. සතුටු වෙමු. Come on boys, come on. Come on boys, come on. මලා තව ටිකකින් කෙල වෙනවා. ෂෙයා කරගෙන යන්න.
ගේම් එකේ පින් එක පොඩ්ඩක් කචල් වගේ. ගේම් එකේ පින් එක පොඩ්ඩක් කචල් වගේ. ෂෙයා පාරක් දාමු පුළුවන්. තාම ලයිව් එක පැය 2කමාරක් වත් නැහැ මචං. 100 කරලා දාමු. W නෙමෙයි DW crime ID එක දාලා දෙනවා මචං. මෙච්චරලා ඔයා ID එක ස්පෑම් කර හිටියේ. සමහරුන්ගේ ID පේන්නේ නැහැ guys ඈ. ඔයාලා දන්නවනේ මේ සීන් එක. සමහරුන්ගේ ID එහෙම පේන්නේ නැහැ හොඳේ. එයාලා පොඩ්ඩක් බලලා ID දාද්දි ID දාන්න. සමහරුන්ගේ ID ඇත්තටම වැටෙන්නේ නැහැ live chat එකේ. කට්ටියම ෂෙයා කරන්න. කට්ටියම ෂෙයා කරන්න මචං. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. යම්ම ගන්න සතුටු වන්න. විනෝද වෙන්න එළියට එන්න. තව මෙම්බර්ස්ලා 25යි මචං. තව මෙම්බර්ස්ලා 25යි. BL එකේ සෙට් එකෙම ඉන්නවා. රයිඩර්ලාගෙත් අරුව හීල් කරා. BL ගිමාලාගේ සෙට් එකෙන් තව එකෙක් මචං මැරිලා ඉන්නවා. සෝන හායි. ඔයා ෆයිබර්ද නෑ මචං. ඩයලොග් රවුටර් එකකින් ඉන්නේ. අදට ඩයලොග් ටිකක් හොඳයි බා. ඒ කියන්නේ වැස්සත් අද ටිකක් ඩයලොග් එක හොඳයි කියලා හිතෙනවා. අද ටිකක් ලයිව් එකේ ක්වොලිටි එකත් චුට්ටක් අද වැඩි කරා මම. ලයිව් එකේ ක්වොලිටි එකත් චුට්ටක් මම තව වැඩි කරා. මේ උදේ ලයිව් එකට වඩා ටිකක් තව ක්වොලිටි. කටේ 100 කරමු ලයික්. කටේ ලයික් 100 කරමු. පැත්තේ සයිරස් කෙස් එකක් නැහැ කොංජලගේ සෙට් එක. කොංජා කියලාත් දාලා නේ. කොංජා කියලාත් දාලා. සපෝට් එකක් දෙමුද කට්ටියම? එකක් දෙමුද? යාළුවනේ. සම්පෝට් එකක් එහෙම දෙමුද? සපෝට් එකක් දෙමුතේ. අතර ළඟයි. හරි ඒත් එක්කම මචං කට්ටි ෂෙයා පාරක් දාමු. කට්ටි ෂෙයා පාරක් දාමු මචං. මාස්ටර් YT මගේ YT channel එකේ සබ් 50 ගන්න සපෝට් එකක් දෙන්න ඕ ප්ලීස් කියලා දාලා ST bro මගේ channel එකට සපෝට් එකක් දෙන්න. ඕක එකපාරක් කිව්වම ඇති. මේ කවුරු හරි මොඩරේටර් කෙනෙක් මගේ මාස්ටර් කෙනෙක් නෙමෙයි. මමයි මාස්ටර් හරිද? මේ boys මේ ඕකේ link එක දාන්නකෝ මාස්ටර් කොල්ලගේ. මාස්ටර් කොල්ලගේ YT link එක දාන්නකෝ. boys කට්ටියම X master YT කියලා search bar එකේ search කරලා channel එකට ගිහින් subscribe පාරක් දාමුද? මෙහෙට නම් ඩයලොග් පින් එක ඇත්තෙම නැහැ කියලා දාලා දෙනවා. මම දැන් කනෙක්ෂන් එක මාරු වෙන්නයි යන්නේ. මම කනෙක්ෂන් එක මාරු කරගන්නයි යන්නේ guys. දැන් බලමු මොකක් හරි මොකක් හරි කනෙක්ෂන් එකට මාරු වෙනවා දැන් ඉස්සරහට. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරන කවුරු හරි මේ channel එකේ link එක දාන්න මචං තරහ නැත. ෂෙයා පාරක් දාන්න. කට්ටි ෂෙයා පාරක් දාන්න. අපි දනුජලයි පැත්තරයක්. දනුජ මැරිලා ආයි හීල් වෙනවා. ඒක ටයිගර් එකත් ආයි මැරිලා හීල් වෙනවා. කොංජා ගාව වලියක් යනවා. නයිස් කොංජා නයිස් රූබිත් වෙනවා ෂේප් එකේ. ඉස්කෝ 99 කේමැක් ISI කේස් එකක් නැහැ වලියක් නැහැ ෂේප් එකේ ප්ලේ කරනවා සයිරස්. සයිරස් ලගේ සෙට් එක ගහන්නේ. RZ ඩවිලයි හරි අරු ඉවරයි මචං. කොංජා ඉවරයි. එච්චරයි කියන්නේ තියෙන ඕම් බලන් කොංජා මැරෙනවා මෙතන ලොවෙත්. කිව්ව විදිහටම වැඩේ වුණා නේද? අහන්න දෙයක් නැහැ නේ. ඩාක් වුල්ෆ් ඉන්නවා. ඩාක් වුල්ෆ් හීලින් හට් එකක් ගහන්නේ නේ. හොඳයි. බලන් ඉන්න කට්ටියම ලයික් කරමුද යාළුවේ? බලන් ඉන්න කස්ටියම ලයික් කරගෙන යන්න. එතකම SLF නූබා හීල් වෙලා Forex හීල් වෙලා ඉමාෂ් හීල් වෙලා ඩාක් වුල්ෆ් නිසා BL ගිම අම්බෝ සෙට් එකම බං මේ සෙට් එක යන තැන බලහල්ලකෝ. පොඩ්ඩක් ඉන්න මේ ඉන්ෆෝමේෂන් වල රොස්යාට ටයිප් එක දාගමු. ඩුවල් හට් ටිප්ස් ගන්න. ඒතව තියනව නේද බං chat එකේ අර නේම් එක පේන සීන් එක. එතන මේක වෙනස් කරන්න බෑනේ. නේම් එකත් පේන එක අයින් කරලා දැම්මයි කිව්වා. මේ මෙහෙම නම පෙන්නන එක. හරි BL ගිමාගේ පැත්තෙන් Forex ISI ගේ පැත්තට ආවා. Forex කේස් එකක් නෑ නේද? අවුලක් නෑ නේද? අවුලක් ඇත්තෙම නැද්ද? ඒ ගේම් එක ඇතුලෙන් පින් එක වැඩි නේ. ලයිව් එකට කේස් එකක් නැහැ නේ. එහෙනම් එච්චරයි. ලයිව් එක හොඳට යනවා. හොඳයි. ගේම් එක ඇවුලා. ෂෙයා කරන්න. කට්ටි ෂෙයා කරන්න. ෂෙයා පාරක් දාමු. one and only කැස්සා මොකද කරන්නේ? දනුජත් කිල් එකක් දාලා ටයිගර් තාම කිලක් නැහැ මචං. රූබිත් තාම කිලක් නැහැ. කොංජා ගාවත් පොඩි වලියක් යනවා පීක් වල. රූබි ISI කිල් කරගත්තා කී. මට කියන්න මේ කස්ටම් එක කරලා අපි මොකද්ද ගහන්නේ?
guys දිගටම තියෙන කස්ටම් නිසා මොකද්ද අපි ප්ලේ කරන්න කියන්නේ මචං? දිගටම කස්ටම් තියෙන නිසා මොකද්ද ප්ලේ කරන්නේ chat එකේ ටික? මොකද්ද ගහන්නේ? තව නැද්ද? අඩෝ දිගටම තියෙනවා පැන්ඩා. දිගටම තියෙන කස්ටම් ඒක තමයි මං කී හිටියේ. කට්ටියට දිගටම කස්ටම් තියෙනවා. හැබැයි ඉතින් කට්ටිය chat කරන්න නැතුව ඉතින් කස්ටම් ගහන්න බෑ. කට්ටිය chat කරන්න නැතුව නම් කස්ටම් ගහන්න බෑ මචං. කියමු ගහන්න ඕන කස්ටම් එක මොකද්ද කියලා. කියන්න ඕගලන්ට ඕන කස්ටම් එක මොකද්ද කියලා. 6යි නෙමෙයි 6:57යි නේ. හරි අනිවි අපි යන් මචන් දැනට ස්ක්වාඩ් 1 2 3යි 4යි. ෆුල් ස්ක්වාඩ් 4ක් එක්ක BL ගිමාගේ සෙට් එක අර කලවම් මැල්ලුම් සෙට් එකෙන් එකෙක් නෑ මචන්. ඒ සෙට් එක තමයි ඉන්නේ 1යි 3යි 4යි. ෆුල් ගිල්ඩ් 4යි ඉන්නේ. ඒ අනිත් එකවත් හීල් කරගත්තා නම් ෆුල් ගිල්ඩ් හරි ඒ විදිහට වෙනවා සෙට් එක. PC 3D තාමත් කිල් බින්දයි සයිරස් කිල් 3ක් එක්ක ලෑන්ඩ් මයින් එකක් ඕනේ. ලෑන්ඩ් මයින් හරි සෙරොක්ස් කාර්යයක් ඉවරයි. කවුද ගහන්නේ බා? කවුද ගහන්නේ? අරුන් ටික වාස්ප වෙනවා. අරුන් ටික වාස්ප වෙනවා ඈ. හරි BL එකේ සෙට් එක ඉවරයි. BL එකේ සෙට් එක නම් විනාසයි ඈ. BL ස්මෝකි. උන් ටිකට BS. හරි පන්නනවා. පන්න ගහනවා. පන්න ගහනවා. ඔය ස්මෝකිලා ඉවරයි. මාස්ටර් කාර්යයත් ඉවරයි ස්මෝකි. මං කියවනේ BLS එක ඉවරයි කියලා. BL ඉවරයි මචං. BL එක දැන් BS කියලා දාගන්න තමයි තියෙන්නේ. BL එකට දැන් BS කියලා තමයි ඉතින් දාගන්න වෙන්නේ. හරි ගිමත් ඉවරයි. ඒ පැත්තේ ස්ක්වාඩ් එකත් ඉවරයි. ස්මෝකියා විතරයි මචං ඉන්නේ. ස්මෝකියා විතරයි. හරි. අර වැදිල්ලක් වදිනවා මුඩ. බලමු මචං ස්මෝකියා දුවනවා ස්මෝකියා දුවනවා මචං. ඒ සෙට් එක පන්නයිද? නෑ උන්ගේ සෙට් එක පන්නන්නේ නෑ මචං. අරුට යන්න දීලා ඌ නිකන් හිටියා. ඔන්න chance එක හීල් කරගන්න ඕන. ඌට යන්න දුන්නා. ඒත් සෙරොක්ස් විතරයි හීල් කරගන්න පුළුවන් නේ. අවුල ඈ. යා කරගෙන යා. ඉතින් අපේ දනුජලගේ පැත්තට ගියොත් මචං ටයිගරයත් කිල් වෙලා ගියා. හරි දනුජරත් ඇතුණා. ටයිගර් ඩවුන්. බලමු ටයිගරය හීල් කරයිද කියලා. තනිකර මේ ස්ක්වාඩ් එක මොබයිල් 4ක් ඈ. තනිකර මේ ඉන්න ස්ක්වාඩ් එක තනිකර මොබයිල් ඈ. කවුරුත් මෙතන PC ප්ලේස්ලා නැහැ. අර එක ස්ක්වාඩ් එකක් හිටියා තනිකර මේ ඉන්නේ PC විතරයි ඒ ස්ක්වාඩ් එකේ. ඔවි ෆෝගාමු අම්මෝ වැතිල්ල. ආයේ වෙන කොහෙන් හරි වැදුනේ. එනවා වෙන කොහෙන් හරි වැදුනේ මචං. රූබියක් දුවනවා ෂොප් එක පැත්තට. රූබිත් දිවා ෂොප් එක පැත්තට. බලමු ටයිගර් ආවේ කොන්ජාව හීල් කරයිද කියලා. හරි හීල් කරා. ස්ක්වාඩ් 1යි 2යි 3යි. ස්ක්වාඩ් ඉන්නේ 2යි. ෆුල් ස්ක්වාඩ් 2යි. අනිත් සෙට් එකේ තුල ඉන්නේ. අනිත් සෙට් එකේ තුල ඉන්නේ. අම්මෝ යකෝ. නයිස්. BL ස්පාකුත් කොහෙද මේ යන්නේ? මිල් පැත්තට. Xerox ස්මෝකි නයිස්. EX සයිරස් එක්ක PC 3D විතරයි ඉන්නේ. මම හිතන්නේ සයිරස් යන්නේ නම් හීල් කරන්න. සයිරස් යන්නේ මැච් එකේ හීල් කරන්න මචං. ටයිගරයි කොන්ජයි විතරයි ඉන්නේ. ටයිගරයි කොන්ජයි විතරයි මචං ඉන්නේ. බලමු මොකක් හරි වෙයිද කියලා. P90 අරගෙන VM එකලා. යක්කු ටික හීල් වෙච්ච ගමන් දැන් P90 අරගෙන ඉන්නේ. හරි. ටයිගරයට නම් AWM එකක් ආවා. හරි. කොන්ජරත් AWM එකක් ආවා. ටයිගර්ට තියෙන K90 යන්නේ. ඔය P90 ටික හලපාන්. P90 ටික හලපාන් කවුද? එන මෙරුවොත් ඔය තාම ඉන්නවද බෑ? කට්ටියම ෂෙයා කරගෙන මම ගහන්නේ පැනල් ඕන එකක් කරහන් කියලා දාදන මොකක් මම ගහන්නේ පැනල් ඕන එකක් කරහන් උඹට එන්න දෙන්නේ කස්ටම් එක එතකොට හරි ඒත් එකම කොන්ජරත් වැදුනා ටයිගර්ටත් හරි වගේ BS ඒත් එකම සසුකි NC සෙනු KMAC ISI ඔක්කොම දුවගෙන යනවා මචං මීල් පැත්තට කොහොම දුවගෙන යනවා මීල් පැත්තට අධ්‍යයන්නේ නැත්තම් කරන්න දෙයක් නැහැ ඔයාගේ ගේම් එකේ අවුල වාගේ ගේම් එකේ නෙමෙයි වාගේ ෆෝන් එකේ අවුල. කට්ටි ෂෙයා කරගෙන අනිත් කට්ටියට ඇහෙනවා සහ මටත් ඇහෙනවා. මොකද අපි චෙක් කරන ගමන් ඉන්නේ අත් ඇහෙනවා මචං.
හරි ඉතින් BL ස්මෝකි BL එකේ සෙරොක්ස් හරි මුන් ටික විතරයි ඉන්නේ. අරුන් ටිකත් වාස්පයි. දනුජ්ලගේ සෙට් එකත් වාස්ප වෙලා ගියා. BL එකටත් BS එන්නයි යන්නේ දැන්. වැදිල්ල. සෙරොක්ස් කාර්යයත් විතර ස්මෝකි විතරයි ඉන්නේ. ස්මෝකි විහිළු නෙමෙයි ඇහෙන්නේ නැල්ලු. ඔය එතකොට මං කිව්ව එක ඇහුණානේ. හොඳයි. වටිනවා. උට මං කිව්ව එක ඇහිලා. හොඳයි වා. හරි උත් ඉවරයි. හරි මේ පැත්තේ ඉස්කු කේමැක් ISI සෙනු සසුකි මුන් හතර දෙනාම ඉන්නවා මචං. සයිරෙක්ස් එක්ක ඩවි මුන් ටික විතරයි ඉන්නේ එලකිරි වගේ. පට්ටිම ෂෙයා කරගෙන යන්න. බොයිස් ඔය දාලා තියෙන link එකෙන් ගිහින් ඔය channel එකට subscribe කරන්න අපේ දනුජගේ channel එක. පට්ටිම යන්න මචං. ඇත්තට ඔය සොල දාලා තියෙන channel එක. ඔය දාලා තියෙන channel එක මචං. කට්ටිය පැත්ත ඔය link එකෙන් යන්න. කට්ටියම link එකෙන් ගිහින් subscribe පාරක් ගහලා දාන්න. RZ ඩාවි kill 4යි මචං. සයිරස් kill 4යි. ස්කුබි 2යි. කේමැක් kill 8ක් දාලා සෙනුවා kill 6යි. සසු 8ක් දාලා. RZ ඩාවි ගැම්ම. හරි. අම්බෝ වාසි ඈ. kill දානවා නම් ඔන්න වැඩි. අර ඩාවියා මැරුණා නේද? ඉතින් 1 vs 3 එකක් මචං. මු හීල් කරා නම් පාඩුවක් නෑ බං. මුන්ගේ සෙට් එක හීල් වුණා නම් ගේමක් ගහන්න තිබ්බනේ. අරුව පන්න එනවා මචං. අරුව පන්න ගහන්න එනවා අරුවට. යාගරම ඔළුව දැම්මොත් නම් අරුව ඉවරයි. අරුව ඔළුවත් දැම්මොත් නම් ඉවරයි ඈ. සසුකි ඩවුන්. සසුකි කාර්යයක් ඩවුන්. අඩෝ. සයිරස් අරුවටට ආවා. හරි උත් මැරිලා ගියා මචං. well try. හරි එතෙන් කස්ටම් එක ඉවරලා ඉවරක් වෙලාම ගියා. වැඩේ ක්ලෝස්. ගේම ක්ලෝස්. ඕ chat එකේ බලන් ඉන්න සෙට් එක තාම ලයික් කරලා නැහැ මචං. ඔය බලන් ඉන්න කොල්ලෝ ටික මොකද කරන්නේ මචං? සපෝට් එකක් දෙමු. ලයික් කරන්න. බලන්න ගිහින් ලයික් කරලාද ෂෙයා කරලාද කියලා. බලන්න ගිහින් ලයික් කරලාද ඉන්නේ ෂෙයා කරලාද ඉන්නේ කියලා guys. like කරන්න share කරන්න අයියේ තැඹිලි කස්ටම් එක. ඔහොම නම් බෑ. ඔයාලට තැඹිලි ගෙඩිය කස්ටම් එකක් තමයි දැන් දෙන්න වෙන්නේ. මගේත් කනෙක්ෂන් එක ෆඩ් අප්. අපෙත් කනෙක්ෂන් එක ෆඩ් අප් වෙලා ගියා යාළුවේ. පොඩ්ඩයින් ආයි රීලොගින් වෙමු. ආයි ලොග් වෙමු මචං පොඩ්ඩයින්. හරි රිපෝට් පාරකුත් ගහමු. රිපෝට් පාරක් ගහලා ක්ලියර් කැච් කරලා. කට්ටියෙන් ලයික් කරන්න පෙන්ස්. කට්ටිය ලයික් කරමු මචං. ඕ මෑන්. හරිද ලෝඩ් දුරද. හරිනේ. හරි මොකද්ද ගහන කස්ටම් එක? I think අමු ගවයා අමු ගවයා නා කිව්වත් විශ්වාස කරනවා. කට්ටි ෂෙයා කරමු. හරි මොකද්ද ගහන කස්ටම් එක? බලන් ඉන්න සෙට් එක ලයිව් එකේ ඉන්න ඔක්කොම සෙට් එක බලන්න මචං ලයික් වෙලාද කියලා chat එකේ කොල්ලෝ ටික. අපි හැකියාවෙන් ගන්න උම්මකුද පැනව ගහන බල්ලෝ. කට්ටි ෂෙයා කරමු. තෝ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා. හරිද? උඹ මේ වැරදි කට්ටි ෂෙයා කරගෙන. හරි නේද? BR පාරක් ගහමු නේද අපෝ? අපි අය BR පැත්තට යම් BR පිස්ටල් එකක්ද ගහන්නේ? BR පිස්ටල්ද ගහන්නේ? කොහොම කට්ටි ලයික් වෙන්න ඕනේ. දෙසට් BR මේ පාර ස්ක්වෑඩ් දෙන්න. මේ පාර දෙන්නේ ඩුවෝ මචං. මේ පාර දෙන්නේ ඩුවෝ එකක්. මේ පාර ස්ක්වෑඩ් ගහන්නේ ඩුවෝ. අපි ඩුවෝ ගහමු. කවුද බලමු හොඳම ඩුවෝ එක. ටීම් අප් වෙලා නම් වැඩක් නැහැ. ඉතින් ඩුවෝ එකක් හොඳම ඩුවෝ එකක් හොයන්න නම් ඉතින් ටීම් අප් වෙන්නේ නැතුව වරෙල්ල. හරිද? පිස්ටල් එකක් හදන්නේ. පිස්ටල් පාරක් හදන්නේ. පිස්ටල් ඩුවෝ එකක් හදන්නේ. ඔයාලගේ පාර්ට්නර් එක්ක දැන් ලෑස්ති වෙන්න වැඩේට. ඔයාලගේ පාර්ට්නර්ට දැන් ලෑස්ති වෙන්න. පාර්ට්නර්ට දැන් ලෑස්ති කරගන්න. මොනවා කියනවද? ගේම් මිෂන් සේෆ් සෝන් මූවිං හරි හෙඩ්ෂොට් ඔන්නි දැම්මා වෝචෙස්. හරි කට්ටියන පාස්වර්ඩ් එක ගහලා පිස්ටල් විතරයි. මැච් එකේ තනිකරම පිස්ටල් විතරයි නෙමෙයි දැන් කෙලියා. ආයි හදන්න එනවා මචං. ආයි හදන්න එනවා. දෙකින් විතර. මන් දැනගත්තා මොකක් හරි මගුලක් කියලා. පොඩ්ඩක් ඉන්න ගේම් එක ක්ලෝස් කරලා එන්නම් ඈ. ගේම් එක ක්ලෝස් කරලමු. හරි කට්ටිය ෂෙයා පාරක් ගන්න උම්මකුද පැනව ගහන බල්ලෝ. කට්ටි ෂෙයා කරන්න මචං. ලයිව් එකේ ඉන්න කොල්ලෝ ටික අඩෝ ලයික් කරමු මචං. කට්ටි ලයික් කරමු. channel එක තාමත් සකරවයිස් කරේ නැත්තම් සකරවයිස් කරන්න.
ඔයකු පාස්වර්ඩ් නෙමෙයි බං කස්ටම් එක ක්‍රියේට් වෙන්නේ නැහැ කනෙක්ෂන් ගිය නිසා කලින්. කනෙක්ෂන් එක හදාගෙන එක. හරි කනෙක් සෝන් එක හදලා තියෙන්නේ. කනෙක් සෝන් එක ලොල්ලෝයි කියලා දාලා රූබියව කෑව නේද අපි ලයිව් එකේ. අයියෝ ෆ්‍රී ෆයර් එක හද්දි මාව කියලා ඔබ දාන්න එපා කොල්ල ෆයර් වෙනවා. ඔබ දාන්න එපා කොල්ල ෆයර් වෙනවා. හරි. පිස්ටල් ඩුව එකක් නේ හදනවා කිව්වේ. එන්නයි තියෙන්නේ. පිස්ටල් ඩුව එකක් නේ හදනවා කිව්වේ. එන්නයි තියෙන්නේ මචං. පිස්ටල් දැම්මා. රිවයිවල් දැම්මා. P200 දැම්මා. රික්වෙස්ට් එකක් දාන්න පොඩ්ඩක් ඉන්න හොඳේ. ඇට්‍රිබියුෂන් ඕනේ ලෝඩ් අවුට් ගේම් එක. හරි නේද? කට්ටිය මෙමු. ඉන් ගේම් මිෂන් සේෆ් සෝන් රින්. හරි කට්ටිය ජොයින් වෙන පිස්ටල් එකක් යන්නේ. හරි සෙට් පාස්වර්ඩ් එක 135යි 650යි 499. ආයි මගෙන් අමුතුවෙන් අහන්න එපා ගායිස් පාස්වර්ඩ් එක සැරෙන් සැරේ පාස්වර්ඩ් අහන්න එපා මචං. කට්ටිය ඉන්න එතකන් කට්ටිය ඔකට ජොයින් වෙන්න මම රික්වෙස්ට් ID රිවිව් දීලා එන්න. 37යි 86යි 580යි 235. හෙක්ස් ගෑන් එකේ ඉන්නේ මචං. හෙක්ස් ගෑන් එකේ level 67 prime miss back කියලා තියෙන්නේ. prime miss back කියලා ඉන්නේ මචං. එතම හෙක්ස් ගෑන් level 7 guild එකක්. members ලා 52ක් ඉන්නවා. heroic class squad වල heroic තරු 18ක් එක. BR වල elite heroic තරු 5ක් ගහලා. දෙකේ ෂොටිය තියෙනවා. මොකේටද මම මේ දෙකේ ෂොටිය ආවේ? ඒත් එකම side profile එක ගත්තොත් side එකේ තියෙන්නේ මචං හොඳ ගන්න එකකට තියෙන්නේ දෙකේ ෂොටියයි 6 ෂොටියයි විතරයි. හරිද? දෙකේ ෂොටියයි 6 ෂොටියයි විතරයි තියෙන්නේ. වෙපන් පැත්තට යම් බලන්න. වෙපන් පැත්තේ all season 아무තු ගන් විශේෂ ගන්න නැහැ නේද account එකේ? විශේෂ ගන්න එකක් නැහැ මචං. ඔන්න ඔය ගන් සෙට් එක තමයි තියෙන්නේ account එකේ. password ගහලා එන්න. තාම ඔක්කොටම එන්න බැරි වුණාද? මම slot ගන්න ඕන වැඩි කරන්න ඕන 48ක් දැම්ම slot 48ක් දාලා තියෙන දැන් එන්න කට්ටිය. කට්ටිය slot 42ක් දාලා තියෙන්නේ. 48ක් දැන් එන්න. ඉක්මන් කරන්න slot 48ක් දාලා තියෙන්නේ. 34ක් full. එන්න. බොයිස් මේක පිස්ටල් මැච් එකක් යන්නේ. අම්බෝ කාගේද ඒකෝ වෙන්නේ. හරි. කට්ටිය මයික් ඕෆ් කරගන්න මචං. කියන දේ අහගන්න. මේක තනිකර පිස්ටල් මැච් එකක් යන්නේ. ඔයාලගේ පාර්ට්නර්ට ඉන්වයිට් කරද්දි එයාට කියලා යන්න. එයාට කියලා ගහන්න. පිස්ටල් එකක් විතරයි. පිස්ටල් විතරයි යන්නේ. කට්ටිය ලයිව් එක පැත්තට දෙක්ක මචං. හෝමෝ ඉරක්ටස්. හෙලෝ. කම්. හරි. මෙම්බර්ස්ලා 37යි. ඕන 48ට ෆුල් කරන්න. තව ටිකකින් මම මැච් එක ස්ටාර්ට් කරනවා මචං. ඕ ගිෆ්ට් දෙන්න බං. කට්ටියම සෙට් වෙන්න මචං. 135යි 650යි 499. පාස්වර්ඩ් එක ගහලා එන්න. පාස්වර්ඩ් එක ගහලා ජොයින්. පිස්ටල් ඔන්ලි එකක් කියන්නේ. පිස්ටල් ඔන්ලි එකක් කියන්නේ. පිස්ටල් ඔන්ලි එකක්. කට්ටියෙන් හිමින් 0 එන්න. කට්ටිය කියන්න එපා ඊට පස්සේ එන්න බැරි වුණා කියලා. ඊට පස්සේ කෑ ගහන්න එපා මැච් එකට එන්න බැරි වුණා කියලා. එන්නකො මෙතන. හරි. දැන් නේද යමතෙකු දස්සායි වගේ. සායි වගේ මොකක් හරි ලොකු දෙයක් වුණා යාලා ලයිව් එකට. ස්ටාර්ට් කරු. ලයිව් එකේ මැච් එක ස්ටාර්ට් කරා මචං. ලයිව් එකේ මැච් එක ස්ටාර්ට් කරා. මොකක් හරි අනේ හරි ගියා. මේක වැඩි කරා විතරයි නිකන් රතු පාට වෙලා ගියා. කරා විතරයි රතු වෙලා ගියා. ෂෙයා කරන්න බොයිස්. කට්ටිය ෂෙයා පාරක් දා. රම් පම්. Wow, what the beauty. ආව තනියම වැටුනේ. කරන්න දෙයක් නැහැ. මං එද්දිම BR. මෙච්චරලා CS ගග හිටියේ. කරන්න දෙයක් නැහැ. මෙච්චරලා CS පාරක් ගැහුවා අපි. බොරුවට කියන්නේ. ගැහුවේ නැහැ CS න. අම්බෝ. භාවනාවේ නිරත වෙනවා දැන්. ලයිව් එක බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න. ලයික් කළා.
chat එක ඔයාලා ටික like කරමු ඈ. chat එක like කරමු. හරි අපි ඉන්න ප්ලේස් ලගේ පැත්තට ගියොත් අයියෝ නම පේන්නේ නැහැ නේද? පේනවා. මාස්ටර් ඉන්නවා, රෙසියා ඉන්නවා, එතන හැපි ඉන්නවා, විදු ඉන්නවා, හෙන්රි ඉන්නවා, සයිරස්, ෆික්සි, TDM නෝටි, කෙස්සා, PC3D, KDK, මෙවි, නොයිසි ඉන්නවා, දිනුවා ඉන්නවා, ලස්සා ඉන්නවා, IWS ඉන්නවා, සෙනුවා ඉන්නවා, සයිලන්ට් ඉන්නවා. රිසෝ ඉන්නවා, මිස්ටර් ටොමා ඉන්නවා, RZ ඩවියා ඉන්නවා, වයිට් ජෝකර් ඉන්නවා, BL ක්‍රේසි, ස්පාක්, E7K, පැන්ජා කියන්නේ කාටද බා? IFF ඉන්නවා, ඩේන්ජර් ඉන්නවා, BLTD, සයිරොක්ස්, එක්සෝ ගේමින්, ටයිගර්, දනුජ, ඉතින් පිටරට ඩයල් එක ගිමා ඉන්නවා. ඌ පිටරට නෙමෙයි ඌ ලංකාවේ. ට්වීට් ඉන්නවා, පැන්ජා ඉන්නවා, TCMR සුද්දා, කොන්ජා, රූබි, අස්ල. වොයිස් කවුරු හරි ඉන්නවද බණිය ගත්ත? බණිය ගත්ත තව කවුරු හරි ඉන්නවද ලයිව් එකේ? කට්ටිය මේකට ජෙම් එහෙම කීයක් ගියාද? ලයිව් එකේ ඉන්න කට්ටිය කතා කරමු බලන්න මේක ගැන. මොකද හිතෙන්නේ කිට් එක ගැන? කිට් එක ගැන මොකද හිතෙන්නේ ගැලැක්සි බණිය ගැන? මේ ඉන්නේ ගත්ත කොල්ලේ. තව කවුද ගත්තේ? chat එකේ තව කවුද ගත්තේ? කට්ටියගේ අදහස් මොනවද? මේ කිට් එක කැතයිද ලස්සනයිද? කට්ටිය කමෙන්ට් පාරක් දාන් යම් බලන්න. දැන් SL Cobra ගහමු. ප්ලේස්ලා 39ක් ඉන්නවනේ. ඒකේ ප්ලේස්ලා තව 39ක් ඉන්නවා. කට්ටියම ගහමු NVR happy king vidu nice. Pyrex ගහගෙන යන්න මචං. එවෝ pixi මේ මූගාවක් තියෙනවා බං ගැලැක්සි බණිය මෙතන බලන තැන ගැලැක්සි බණි වැහි වැහැලා වගේ. බලන තැන ගැලැක්සි බණිය නම් වැහි වැහැලා වගේ ලයින් එකක් තියෙන්නේ. කේස් වැඩේ කේස්. කට්ටියම ෂෙයා කරමු. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා ගන්න. ඊළඟ ගහන්නේ මොකද්ද? ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද යාළුවේ? ගහන කස්ටම් එක මොකද්ද? අනේ කට්ටියම සෙට්. EMS මාස්ටර් තනියමනේ. මාස්ටර් කාර්යය තනියෙන් ඉන්න. හොඳයි. කෙස් යන්නේ. මේ ටයිගර්ලා ඉන්න තැන පෙන්නහන්කෝ. ටයිගර්ලා ඉන්න තැන මෙටා කරලා ගහන්නයි යන්නේ. ටයිගර්ලා ඉන්න තැනනේ. ටයිගර්ලා මැරිලා බා. ඔයි. එනේ ඉදහන් ටයිගරයා ඉන්න මේ ඉන්නේ. මෙන්න ටයිගරයා අම්මට සිරි රිවර් සයිඩ් වල අර ඩෑම් එක පහු කරගෙන යනවා මේ ගහපන් ගිහේ. මේ ඉන්නේ ටයිගරයා කොංජා ඵලයන්. මේ හද්ද රොටේ මේ ෂිප් යාඩ් පැත්තට දුවන්නයි යන්නේ. ෂිප් යාඩ් වලට දුවන්න යන්නේ. ඒක ෂිප් යාඩ් වල මෝඩයා. ඒක ඉන්නේ ෂිප් යාඩ් වල ඔයි. මේක වතුරේ දුවනවනේ බං. මේක හැකර් කෙනෙක්. වතුරේ දුවන එකෙක් ඉන්නවා. වතුරේ දුවන උන් ඉන්නවනේ බං. මාර ඩයල්නේ. කට්ටියම ෂෙයා කරනවා අයියා. අරුන් දෙන්න දුවගෙන ඉද්ද දන්නේ දැන් ෂිප් යාඩ් වලට. හරි එතෙන් හස්ලර් යාලා සෙට් එක මාස් ඉලෙක්ට්‍රික් වල මාස් ඉලෙක්ට්‍රික් වල රූබිත් තරන්ද බණිය රූබි අරගත්ත බණියක් නෑ ඕයි. පගන්න බණි. දනුජ බණිය ගත්තේ නැද්ද දනුජ බණිය ගත්තේ නැද්ද? මේ කවුද මේ සිග්නල් නැති ගානේ අම්මේ වයිරස් ඒ කරගෙන යන කේස් යන්නේ නේද කොල්ල ඔක්කොගෙම කේස් යන්නේ නේද වෙන ගන් ගහන උන් ඉන්නවද මේකේ පිස්ටල් මැච් එකේ පිස්ටල් අඳුරන්න නැති කවුරු හරි ඉන්නවනම් කියන්න ඒගොල්ලන්ට බෙහෙත් තියෙනවා නයිස් කිට් එක අවුලක් නැහැ නේ ගැලැක්සි බණිය අවුලක් නැහැ වගේ නේ ගයිස් කට්ටිම ෂෙයා පාරක් දාමු ඒ ස්ටේටස් එක යකෝ ඒ ස්ටේටස් එකට හික් ගෑවුණා අපිටත් ගිෆ්ට් එකක් දුන්නා නම් සතුටින් කියලා දාලා දෙනවා ඔයාට දෙන්නේ අනිත් කොල්ලොන්ට විතරයි දෙන්නේ ගැලැක්සි බණියේ ඩබලක් කියලා ගන්නවා මචං ගැලැක්සි බණියෙන් ආපු ඩබලක් කියලා ගන්නවා SLWR වෙනම කිල් බින්දේ මචං ඔබට නම් දෙන්නේ නැහැ පැන්ඩා ඔබට දෙන්නේ නැහැ ලයිව් එකේ අනිත් කොල්ලන්ට විතරයි ලයිව් එකේ chat කරන කොල්ලන්ට තමයි දෙන්නේ
ලයිව් එකේ chat කරන කොල්ලොන්ට විතරයි දෙන්නේ පැන්නා උඹට නම් දෙන්නේ පටි ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ ඔව් ගයිස් ලයික් කරෝ chat එක කොල්ලෝ ටික තාම ලයිව් එක පැය 3ක්වත් නැහැ මචං තාම ලයිව් එකේ කොල්ලෝ සෙට් එක බබින්දු රශ්නික රන්ෂික thank you ලයිව් එකට සෙට් වුණාට බ්‍රදර් මොකද වෙන්නේ ඔබේ හිතේ තියෙන දෙයක් ඔබ කාටවත් නොකිය ඉන්නකොට ඒ දේ ඇත්තටම තියෙනවා කියලා කියන්න පුළුවන් හිතේ තියෙන දෙයක් ඔබ කාටවත් නොකිය ඉන්නකොට ඒ දේ ඇත්තටම තියෙනවා කියලා කියන්න පුළුවන්ද ඔව් පුළුවන් දැනෙන්න අරින්න ඕනේ මොකක්ද ඒ දාපු රිඩීම් එක බා නෑ රිඩීම් කට්ටි ෂෙයා කරමු තා ප්ලේස්ලා 24 දෙනා ඉන්නේ බලමු ටයිගර්ලාගේ සෙට් එක මැරලාද කියලා ටයිගර්ලා මැරිලාද බා අනේ ඉන්නවා තාමත් ජීවතුන් අතර එන්න තාමත් පණ පිටින් සඳමාඩි තාමත් මුන් දෙන්න පණ පිටින් මචං තාමත් මුන් ඩබල පණ පිටින් ෂෙයා කරගෙන යන්න chat එක ෂෙයා කරගෙන යන්න කොල්ලෝ ටික අපි හැකියාවේ ගාන උම්මකුද පැනල් ගහන බල්ලෝ අයගරයකෙන්සගේ අතල්ල ඇත් දෙන්නේ ඒ දෙන්න ලයිව් එක බලාගෙන ඉන්නේ දෙන්නට එකතු වෙලා ගැහුවාම ඇවිල්ලාද දෙන්නට එකතු වෙලා දැන් ලයිව් බලන්න ගැහුවාම රිදෙයි ලයිව් එක බලාගෙන ගැහුවාම රිදෙයි උදව්වක් ඉල්ලනවා මචං මොකද්ද කරන්න පුළුවන් උදව්වක් නම් කරනවා මචං කරන්න බැරි උදව්ත් තියෙනවානේ කරන්න පුළුවන් උදව් තියෙනවා කරන්න බැරි උදව් තියෙනවා මචං ඔයාගේ උදව්ව ඔයාගේ ඊළඟ මැසේජ් එක ඔයා ඊළඟට දාන්න ඉන්න මැසේජ් එක මත ඔයාගේ උදව්ව තීරණය වෙනවා එහා ඊළඟට දාන්න යන මැසේජ් එක මත ඊළඟ රිප්ලයි එක මගෙන් තීරණය වෙනවා ඕ ෆිනා නැද්ද ෆිනාට දැන් රිප්ලයි එකක් දුන්නා මං ප්‍රකාශ කරන්න බැයි නම් දැනෙන්න අරපන් දැනෙන්නේ නැහැ gift එකක් දෙන්න පුළුවන්ද මේකට දෙන්න විදිහක් නැහැ දෙයිල්ල උදව්ව ඔය අපේ කවුද දනුජ දෙයි ඔයා ඔය නිල් පාටින් ඉන්න දනුජ කියලා එක්කෙනෙක් ඉන්නේ හේන් එයාට මැසේජ් එකක් දාන්නකෝ ඔයාට එයාගෙන් ඉල්ල ගන්න පුළුවන් ලොවෙත් නෑ ලොවි ගහෙත් නැති වෙන්න ඔයාට එයාගෙන් ඉල්ල ගන්න පුළුවන් මොකද කියන්නේ වැඩේ ඕකේද ඔය දනුජ කියලා ඉන්න chat එකේ එයාගෙන් ඉල්ලන්න පුළුවන් ඔයාට එයා දෙනවා අනිවාර්යෙන් ඉල්ලුවොත් එයා දෙනවා දෙන්න සල්ලි දෙන්නලු අඩු තිරිසන ඵලයන් පැන්න යන්න ගොබ්බයා උන්ට කැත කතා කියනවා අර්සෙට් ඩවියා කිල් 7ක් දාලා NC සෙනු කිල් 7යි ARG සයිලන්ට් කිල් 0යි තාමත් නේ අයියෝ බලන් ඉන්න කොල්ල සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං කට්ටිය ලයික් කරන්න ලෝල් දනුජ එකම දෙයයි ඉල්ලන්නේ සස්සන කට්ටි ෂෙයා කරපන් බෑද කියලා දාලා තිනවා ඔය දනුජට කියන්න කොල්ලෝ ඔය ඉන්න දනුජ කියලා කෙනෙක් එයාට මැසේජ් එකක් දාන්නකෝ ඔයා එයාට මැසේජ් එකක් දාන්නකෝ එයා දෙනවා එයා බය වෙන්න එපා එයා දෙනවා ජෙලි පුඩින් එකට හෙන ගණන් මගේ ජෙලි පුඩින් එක කනක මං කියලා උදාලා තියෙන්නේ අමතක නොකර තැඹිලි ගෙඩියක් ගෙනියන්න ලොල් අමතක නොකර තැඹිලි ගෙඩියක් ගෙනියන්නත් කිව්වා නේද තිරිසනෙක් කොයි කට්ටි ෂෙයා කරගෙන හරි දැන් BL ගේම ඉන්නවා කොංජා ඉන්නවා රූබි ඉන්නවා නෑනේ කට්ටිය කිසිම මෙව්ව එකක් ජෙලි පුඩිම හදාගෙන හදන ගමන් කන ගමන් නෙමෙයි අර ජයිය මට gift එකක් කියලා
ඔව් ඉන්නකෝ මං දනුජ අයියව ලොබියට අරගෙන ඔයාගේ account එක මං දාන්න. මං දනුජ අයියව ගන්නම්කෝ මගේ ලොබියට. උඩ යා දෙනවා. කට්ටි ෂෙයා කරමු මචං. නැත්තම් ඉතින් ඒසමකට බඩු එකතු කරන්න වැණි කියලා දාලා දෙන මොනවාද මූමේ කියන්නේ. හරි BLTD ගේ සෙරොක්ස් කාර්යවත් ඔන්න හීල් කරගත්ත මචං. අපි යන් ටයිගර්ගේ පැත්තෙන් දනුජ විතරයි තව ඉන්නේ. දනුජ විතරයි ඉන්නේ කියන්නේ දනුජව තමයි හීල් කරන්න තියෙන්නේ. ඉතින් ටයිගරයා ගහත්තොත් විතරයි ඉතින් කික්ස් එක. ඔළුවට ගහපන් ටයිගර් ඔළුවට ගහපන් කකුලට නෙමෙයි ඔළුවට. ටයිගර් කියලා දුන්න විදිහට ගහපන්. හරි මැරිලා ගියා මචං කියලා දුන්න විදිහට සුපිරියටම ගැහුවා. හරි ISI රූබි RSL කොංජයි මොකද කරන්නේ? දැන් ගිමා BL ගේ සෙට් එක නැවිලා BL ගේ RZ ඩවියා කිල් 11යි මේ මූණම් පොඩ්ඩක් ඌදිහ පොඩ්ඩක් බලන් ඉමු. අයි පින් එක පොඩ්ඩක් අචල් ගියා. ආයි පින් එක පොඩ්ඩක් කේස් කියන්නේ. දැන් බලන්න මොකක්ද ඒ? ඔහු KB 200 ගණන් යන්නේ. KB 200 ගණන් යනවනේ බා. ඒ මොකද? ඉස්සල්ට කැඩි ලයිව් එකේ ඉන්නේ. පාර ලයිව් එක පේන්නේ කැඩි වෙන්නද? දැන් හරි ගියා. හරි BLTD කිල් 3ක් එක සෙරොක්ස් කිල් 2ක් දාලා මචං BL ගිමා කිල් 0 RSL කොංජයි රූබි ප්ලේ කරගෙන යනවා මචං. RZ ඩවි කිල් 11ක් එක වයිට් ජෝකර් ඒ මචං ARC සයිලන්ට් සෙනු කිල් 7ක් දාලා කොංජා ඒ වගේ වැඩ කරන්න කියලා දාලා කොංජා ඒ වගේ වැඩ කරනවා. ඒ කොංජා ගහන්නේ P19 කියලා දාලා. උන් ගහන්නේ P90 වලින්. හරිනේ ඉතින් මෙතන ඉන්නේ උන් P90 ගහලානේ. මැච් එකේ ඉන්න බාගෙට බාගයක් P90 ගහලා තින්නේ නේ. වයිට් ජෝකරේ ඩවියයිත් ඉන්නවා. දැන් නෑ මුන් ටිකම පිස්ටල් හරි මුන් ටිකත් පිස්ටල්ම ගහයි. නෑ මං හිතන්නේ එහා පැත්තේ මේ පොන්ජයි වගේ වැඩ කරන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ මුන් දෙන්න කොහොමද ඉතින් දන්න කියන දෙන්නනේ. නෑ මේ මෙතන BL එකේ සෙරොක්ස් කාර්යයත් P90 උස්සගෙන ඇවිල්ලා. මචං. මෙතන සෙරොක්ස් කාර්යයත් P90 එක උස්සගෙන ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ උන්ට ගහන්න තමයි ඔය ඇවිල්ලා තියෙන්නේ. දැන් මුනුත් P90 ගැහුවහම බං මුනුත් ඉතින් ගහන්න එපා. අපි පිස්ටල් විතරයි ගහන්නේ උන්ට ගහනවා SMG. අහගත්තද දැන් හරිද? සෙරොක්ස් කාර්යය P90 ගැහුවොත් අරුත් ගහනවා P90 වලින්. එකන් පිස්ටල් තමයි මේ. පිස්ටල් විතරයි ගහන්නේ. අය අමුතුවෙන් උන්ට කියලා දෙන්න ඕනෙත් නෑ. ඩවියා මුන් සෙට් එක අවුලක් නෑ. සයිලන්ට් කට්ටිය අවුලක් නෑ. හරි. මේ තුන් හතර දෙනා අවුලක් නෑ. කට්ටිය පිස්ටල් ගහන්නේ. අර අරුගේම තනිකර පිටේ තිබ්බේ P90. අනිවාර්යෙන් ගහලා තියෙනවා මැච් එක ඇතුලේ P90. RZ ඩවි හීල් වෙනවා. අපෝ හීල් වුණා. බලගෙන සෙට් එක ලයික් කරන්න ඕනේ. ලයිව් එකේ ඉන්න අනිත් සෙට් එක. ඔය තාම ලයික් කරන සෙට් එක. ලයික් කරන්න බොයිස් කට්ටිය ලයික් කරන්න. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරමු. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. ඔහොම නම් මෙරි ඉපදෙන සීන් එකක් තියෙන්නේ. මු මෙරි ඉපදෙන සීන් එකක් තියෙන්නේ. ලෝල්. මෙරි ඉපදෙන සීන් එකක් තියෙන්නේ මචං. කට්ටිය ෂෙයා කරමු. channel එකට support එකක් දෙන්න. අකරපයිස් පාරක් ගහමු. bell icon click. ඊළඟ ගාන කස්ටම් එක කොහොමද කියන්න යාළුවේ? ඊළඟ ගාන කස්ටම් එක කොහොමද කියන්නේ? අයියේ මටත් උදව්වක් ඕනේ කියලා දාතන. මේ පාර මොකද්ද ඔයාලට තියෙන උදව්ව? කියන්න මචං. මේ පාර මොකද්ද? දැන් තැඹිලි ගෙඩියේ මොනවා කියලා දාලා දෙනවා මම. ඩයල්. පුළුවන් නම් මේකට රික්වෙස්ට් එකක් දාලා gift එකක් දෙන්නලු. අම්මයි. අපේ දනුජ ඉන්නවනේ බය වෙන්න දෙයක් නැහැ. දනුජ ඔන්ගේ කොල්ල සෙට් එකට ගානුම් බා. උම්මකුද? පැනව ගහන බල්ලෝ. හරිද? මේ මොකක්ද හිටියේ? මේ දනුජ අර ID ටිකක් තියෙනවා දනුජ ඒවට gift ටික දාන්නයි දනුජ. අපේ V badge එක ඇවිල්ලා දනුජ මචං. අපේ V badge එක තමයි දනුජ කියන්නේ.
කට්ටි ෂෙයා කරන්න විතරේ කට්ටි ෂෙයා පාරක් දාන්න. හරි එතන ඩවියා කිල් 13ක් දාලා කොන්ජා කිල් දෙකයි රූබියා 20යි කිල් 3ක් දාලා එල ඩවියා විතරයි නේ 1 vs 2 එකක් 1v2 එකක් අර මේ බීටා version එක ගහන එක නේ ඕයි කියලා දාලා. අන්නරුට පෙට් කෙනෙක් දිහා දනුජ. ආ ඉතින් සල්ලි කියලා බලන්නේ දනුජයත් මත්තයි දනුජයා නිකන් අපේ V badger වගේ. V badge එක ප්‍රොෆයිල් එක පැත්තෙන් පෙන්නනවා වගේ අපි දනුජවත් අම්බෝ ඉතින් මරනවා මචං මේ ප්ලේයර් නම් මට සැකයි මචං. මේ ප්ලේයර් මට සැකයි. එච්චරයි මට කියන්න තියෙන්නේ මේ ප්ලේයර් සැකයි. Google Play beta version එක ගහන හැම ලොල්ලම මට නම් සැකයි ඉතින්. Google Play beta version ගහන හැම එකම මට නම් සැකයි ඉතින් Only fix hi මචං welcome to stream. මොකද වෙන්නේ? කට්ටි ෂෙයා කරමු. ඔල් ස්කින් එක කාටද gift ඕනේ කියන්නකෝ. කොකෝ. කාටද දැන් gift ඕනේ? දැන් gift time එක. කාටවත් Galaxy Bunny එහෙම ඕනේද? ලයිව් එකේ කාටද gift ඕනේ? හොයන්න බලන්න. හොයන්න වේදිකාවට වල මොනවද තියෙන්නේ කියලා. කාටද මොනවද ඕනේ gift එක? gift එක කාටද මොනවද ඕනේ? select the player. කට්ටින ඕනේද? කාටද ඕනේ? කාටද ඕනේ? කාටද මට? කාටද මට කියන්නේ කාටද? කාටද ඕනේ? ෆැෂන් පැත්තට ගියොත් මචං ෆැෂන් පැත්තේ මේ බණ්ඩල් එකක් දාන්නද? බණ්ඩල් එක. මේ වගේ බණ්ඩල් එකක් ඕනේද? ඉමෝට් එකක්ද ඕනේ? ඉමෝට් එකක්ද ඕනේ? ඉමෝට් එක මොකක්ද ඕනේ? ඉමෝට් එක මොකක්ද ඕනේ මචං? ඉමෝට් එක මොකක්ද ඕනේ? කාටද ඕනේ? මේ වගේ ඉමෝට් එකට ආස කට්ටිය ඉන්නවද? මේ වගේ ඉමෝට් එක. දනුජ. කොම්බෝ. අරට වාකන්න ඉඳලා ඇතිනේ. දනුජ මෙන්න මේක යවන්න අපේ කොල්ලෝ 10 දෙනෙක්ට. මේ ලයිව් එකේ කොල්ලෝ 10 දෙනෙක් ඉන්නවා මෙන්න මේ ඉමෝට් එක යවන්න දනුජ. මෙන්න මේක. වැඩි නේ ජෙම් 500යි. මට කිව්වේ මට බං කියලා දාලා. දනුජ ජෙම් 500 gift 10ක් දාන්න. ජෙම් 500 gift 10ක් දාන්න මට දිහා. මේ ලයිව් එකේ 10 දෙනෙක් ඉන්නවා මචං. ලයිව් එකේ 10 දෙනෙක් ඉන්නවා දනුජ. හරි දෙන්නම්. රූබි මේ 700 ජෙම් තියෙන ඉමෝට් එකක් දාන්න මචං කොල්ලෝ 5 දෙනෙක්ට. කොල්ලෝ 5 දෙනෙක්ට දාන්න. කෝ කට්ටිය ID වන්න මචං. ID වන්න මේ කට්ටිය එවයි වලට. මේ කට්ටිය වලට මේල් එකක් එවයි. තව මොනවද ඕනේ? full bundles. රුජියා කැපුණා. තව කාටද full bundle එහෙම ඕනේ කාටද? full bundle එහෙම ඕනේ කාටද? කට්ටියට full bundle එහෙම මේ වගේ full bundle එකක් ඕනේද කාට හරි? අපි වැඩි එකක් දෙමු තව නේ දනුජ. ID දාන්න gift ඕන කට්ටිය මේ full bundle එක දෙන්නද? මේ bundle එක? හරි. දනුජ නෑනේ. දනුජ නෑනේ. අයියේ මට පොල් කටු ජොගෙක් කට්ටි ෂෙයා කරගෙන යම් පාස්වර්ඩ් එක. ලයික් වෙන්න ඕනේ ඉතින්. ID වලට gift ගන්න කලින් like කරලා share කරලා channel එක subscribe කරන්න මචං. ID දාන්න. ID දාන්න. හුටා වුණා. උටා පටස්. පාඩම් කරපන් ගිහිල්ලා. කට්ටියම share පාරක් දාමු මචං. කට්ටියම share පාරක් දාමු. Who is this guys? කට්ටිය සෙට් වෙමු. live එකේ ඉන්න කට්ටිය සෙට් වෙන්න. කාටද හරි බැන හිටියා නේද මොකෙට්ට හරි එකෙක් බැන නේද බං හිටියේ. අපේ දනුජ නෑනේ. කොහොම ඉන්න අපි group වලට යන් කොල්ලෝ හැංගෙනවනේ. දනුජ අපිව ගන්න දනුජ අපිව ගන්නෙත් නෑ ඒ පාර. දනුජලා අපිව ගන්නෙත් නෑ ඒ පාර. ඉක් කරන්න එපාලු. හරි නේද? මම ෂෙයා කරා දැන්ලු. අන්න බොරු කියනවා. බොරු නේද කියන්නේ? ඔය බොරු නේද කියන්නේ සැන්ඩි? ලයික් කරා ෂෙයා කරා කියලා ලයිව් එකේ කොල්ලෝ ටික බොරු නේද මට කියන්නේ? බොරු කියන්න එපා. මේ පාර ගහමු මචං ඩුවෝ කස්ටම් එකක් ගහමු. BR ඩුවෝ එකක් හදනවා ඊළඟට. කට්ටි සෙට් වෙන මේක හදන්නේ මචං. මේ හෙලෝ මේ ඉන්නේ ටොප් වීඩියෝ දෙන්න. මෙතන හස්ලා ඉන්නවා. මෙතන දනුජ ඉන්නවා. ප්‍රයිම් ලෙවල් 8 කොල්ලෝ ටිකක් ඉන්නේ. හරි ගයිස් කට්ටියම ඔයාලගේ ID දාන්න. මෙතන දනුජයි රියෝ මොකද වෙන්නේ? thank you live එකට සෙට් වුණාට. මේ බණියාගේ ආතල් එකක් තියෙනවා මචං. කෝ කට්ටියගේම ID දාන්න. මේ කට්ටිය වලට gift එකයි.
මේ කට්ටිය වලට gift එකක් හරි කට්ටියම ID දාන්න කට්ටියගේම ID දාන්න ඔව් ID දෙන්න දනුජයි දනුයි දෙන්නම දානවා මචං දනුජට කියහන් අපේ එක දනුජ කියන්නේ අපේ එක හරියෝ අපේ එක සම ඔව් කට්ටිය ID දාන්න මේ ප්‍රයිම් ලෙවල් 8 කොල්ලෝ ඉන්නවා දනුජ ඉන්නවා ඔයාලගේ ID තමයි ඕන ඉතින් ඔව් රියෝ බණ්ඩා ඉන්නනේ chat එක රියෝ ඉන්නෝ රියෝ කට්ටියම ID දාන්නේදී ඔව් එක ID එකක් දාන්න එකවරකට එක ID එක බැගින් දාන්න හැබැයි ලයික් කරලා ෂෙයා වෙන්න ඕනේ ලයික් කරලා ෂෙයා වෙලා ID දාන්න ඔව් ආර මම එවපු ID එකට දා මම එවපු ID එකට gift එකක් දා කෙස් කවුද අපේ මේ දනු කට්ටිය like ෂෙයා කරමු මේ තියෙන්නේ boys කෙලින්ම prime level 8 account තියෙන කොල්ලෝ ඉන්නේ බය වෙන්න එපා මේ ළඟදී තියෙන මේ ළඟදී ආපු මේ දැන් ආපු Galaxy බණියත් අරගෙන ඉන්නේ ඩයල් එක ඈ පොරගාව පැලෙන්නම gift තියෙනවා මචං කේස් එකක් නැහැ දාලා දැම්මද දනු අර round off කියලා මේ මටත් gift එකක් දාලා දනු උඹට නම් දෙන්නේ නැහැ උඹට නම් දෙන්නේ නැහැ ඒ දාලා දනු Galaxy lol මටත් දීපන් Galaxy පොඩ්ඩක් අම්මට සිරි වෙනවා මේ Galaxy ආතල් නේද බං ආයෙත් තන පොදු මතල මේ තියෙන්නේ මේ Galaxy ලයිව් එකකින් අහන්න එපා මම ඒක ගත්තද කියලා අඩුතරේ මොනවාද කියන්නේ දර්ශන හරි මේ group එකේ දියන්කෝ කස්ටම් එකක් හදන්න group එකේ දියන් කස්ටම් එකක් හදන්න බෑ කස්ටම් හදන්නේ group එකේ දියන් දාපන්කෝ අර round ESN එකක් තියෙනවා අම්මට සිරි පොඩි බණීකාරයෙකුත් මේක වටේ කැරකෙනවනේ ඒක වාසීනේ Galaxy තීරුවන්නේ කැතයිව නිකන් පොඩි එකා වගේ නේද කැතයිව තිරාවටම කැතයිව තාන්ගේ පොඩි එකා වගේ නේ තිරාවට මේ කිට් එක කැතයි උඹ බං අර ID දාන මේ පොඩ්ඩක් කිමිට දා පාර මං ID එකක් බලන්න උඹ කැමති ID එකට ඕකට gift එකක් දාහංකෝ උඹ කැමති ID එකක් බලලා ඕක කොපි කරගෙන gift එකක් දාහල්ලා මට හතරක් දැම්මා ඇබරුණා අම්මෝ ඒක රියලි අම්මෝ ඒක මේක හොඳයි අම්මෝ ඇත්තට අම්මෝ ඒකයි බඩවැලුත් ඇබරුණා ඒකට පුකෙනුත් නාගිය ඒකට අස්ල ගර්භාෂයත් ඇබරුණා ඕ ප්‍රයිම් ලෙවල් 8 එක ID එකට යවහන් ID වලට යවහන් අපේ ටයිගර් ටොප් අප් පිස්ටෝ එකක් කරනවා නේද ටයිගර් සපෝට් එකක් දියන්කෝ කොල්ලොන්ට මොනවද කරන්නේ ටයිගර් ඔය ටොප් අප් පිස්ටෝ කරනවා නේද මේ ටොප් අප් පිස්ටෝ කාරයොත් හැංගිලා වන් ටයිගර් කියන එක හැංගිලා මොකද කරන්නේ ටයිගර් ටොප් අප් පිස්ටෝ කාරයෝනේ ඌ තමයි මට ජෙම් දාලා දෙන්නේ බං ඌද ජෙම් දාලා දෙන්නේ ටොප් අප් පිස්ටෝ එකක් තියෙන එක කෝ අර කොල්ලෝ සෙට් එකට ජෙම් ටිකක් දාහන් ජෙම් එකක් හරි දැම්මත් කවන්නේ ජෙම් එක ගානේ හරි දාහන් ID දාන්න ඔය chat එකට ගිහින් ID ටිකක් ගනින් උඹ කැමති ID එක සිලෙක්ට් කරහන් ඔතන ID 10ක් 15ක් තියෙනවා කැමති ID එක සිලෙක්ට් කරන්න ගිහිල්ලා කැමති ID එක සිලෙක්ට් කරනවා කැමති ID එක සිලෙක්ට් කරලා දාන්න ටොප් අප් පිස්ටෝ එක ගැන ගියහන් කියලා දාලා තියෙනවා 4 vs 4 එකක් ගහමුද ගියහන්කෝ කියලා දාලා තියෙනවා අනේ බොට්ටු තලන්නේ නැහැ එක කොංජා බොට්ටු තලන්නේ නැහැ මේ පැනල් ලොල්ලෝ දෙන්න ගිහිල්ලා මචං ට්‍රේනින් ග්‍රවුන්ඩ් උත් ගිහිල්ලා PR කස්ටම් එකක් ගමු මේ මට group එක දියා නෑනේ පුෂ්ටම් ගන්න ඒ කේසෝ group එක දෙනවා මාත්‍රේ පුෂ්ටම් එකක් හදමු එතක දෙන්නේ නැහැ පුෂ්ටම් එකක් ගමු එතක ආයි කෙට්ට දැම්මා ඕම් බොයිස් එකෙට්ට දාලා කාටද ආවේ කියලා කියන්න මචං කාටද ආවේ කාගේ ID එකකට වැටෙන කියලා බලන්න මෙයාලා සිලෙක්ට් කරපු ID එකට දාලා තියෙන්නේ බලන්න කවුද ඒ වාසනාවන්තය කියලා account එකේ මම දන්නේ නැති නිසා මම දන්නේ ID කියලා දාලා. ඒත් කිව්වේ. ඔය තව top up පිස්ටෝ කරන ඩයල් ඉන්නවා. අය තව top up පිස්ටෝ ඩයල් ඉන්නවා. මුන් දෙන්නේ නැහැ chance. ඇයි අපේ අර මේ ජෝහන් රට ඉන්න එක? රට ඉන්න එක මරිසි තනි කර. boys ඔයාලා මේ map download කරලා දින්නේ. chat එක කට්ටිය.
බෝසස් පෝ ඕපන් චැලෙන්ජ් එකක් උඹලට කියලා දාන්න බොට්ටු තරන්නේ බං. බොට්ටු තරන්නේ බං. කවුද කියන්නේ? බොට්ටු තරන්නේ රූබීලා. ISI ලොල්ලෝ. මෙන්න මෙහෙම පැනල් කියන කමාන්ඩ් එක දාන්න ඕනේ. හෙඩ්ෂොට් ඔන්ලි. chat එක නතර කරන් ඉඳන් මට බලාගෙන ඉඳින්න තියෙනවා. දනු ජේම් 200 ගණන් කියන්නේ රීඑක්ට් ජනියගේ තොප්පිය දානවා. මොකද්ද? මේ කීය තාල දෙන්න සේපේ. මොකද්ද මේ EX ජනියාගේ තොප්පිය කියන්නේ බං? අම්මට රවුන් තොප්පිය මාළු බාන සීන් එකේ තියෙන. මාළු බාන තොප්පිය? මාළු බාන මගේ තොප්පිය? හાર્ට් එකේ තියෙන. මං හිතන්නේ ඔය කියන එක මං ගාව තියෙනවා. ඒක ලයින් කරමු. එප්සෝඩ් මූවි load out game එකද. auto revival chance නෑ මේ ටික හරි character skill හරි war chest. අයියෝ BR ඔව් BR පාරක් ගාලා. හරි password එක ගහලා කට්ටිය join වෙන්න. password එක ගහලා කට්ටිය join වෙන්න මචං. ඔයාලගේ duo එක අරගෙන 135 719 915 මචං. password එක. කට්ටිය වෙන්න password එක ගහලා. අපිටත් ස්පෑම් කර හැකියි ඈ. V අකුරු විතරයි තනිකර එන්නේ. තනිකර V අකුරු විතරයි මචං chat එකේ. control එක වැඩ නැද්ද බං? කට්ටියන join වෙන්න කට්ටියම join වෙන්න mastermind එකක් යන්නේ මචං. channel එක subscribe කරන්න මචං. live එකේ ඉන්න ඔක්කොම දිගටම තියෙන custom live දිගටම තියෙන custom. එන්න set එකමු අඩෝ කොල්ලෝ ටික බලන් ඉන්න set එකම තාම like කරලා නැහැ මචං. තාම live එකේ ඉන්න ඔක්කොම like කරලා නැහැ මචං. කට්ටිය like කරන්න boys. like කරලා share කරලා ගන්න. like කරලා share කරලා ගමු. chat එක කට්ටියම like කරලා share කරලා ගමු මචං. එන්න කට්ටියම එන්න ප්‍රීතියෙන් සිටින්න සෑම වෙලේ. කට්ටියමෙමු අම්බේ මේක ස්ටක් වෙලා යනවා දැන් කොයිලා හරි කස්ටම් රූම් එක. කට්ටිය එන්න තකන්. කට්ටිය හිමීට ජොයින් වෙන්න. 135 719 915. 135 719 915 මචං පාස්වර්ඩ් එක ගහලා එන්න. කට්ටිය පාස්වර්ඩ් එක ගහලා එන්න මචං. ටොප් අප් ස්ටෝ කරන්නේ උඹලා 100. උඹලා 100 වා. අපේ ටයිගර් කියලා කොල්ලෙක්. උඹට වඩා ගාන අඩු යුගේ. විහිළුවට කිව්වේ ඌ ටොප් අප් ස්ටෝ කරන්න. ඔය සල් ටොප් අප් ස්ටෝ එකකින් කන්ටැක්ට් කරගන්න ඕන නම් ඔන්න අපේ පැන්ඩා ඉන්නවා. ඔයාලට ඕන නම් ප්‍රයිස් ලිස්ට් එක මම දාලා තියන්නම්. ඔයාලට පුළුවන් එයා හරහා අපේ පැන්ඩා හරහා ටොප් අප් කරගන්න ඕන ටොප් අප් කරගන්න ජෙම් ඉතාමත් අඩු ප්‍රමාණයක් හම්බ වෙනවා හෙන අඩු ගානකට. හරිද? ජෙම් 5ක් ඇත්තටම හෙන අඩු ප්‍රමාණයකට යන්නේ මචං. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න. කොල්ලෝ සෙට් එක ලයික් වෙන්න ඕනේ මචං. කවුද අර V-batch player කියලා දාලා තියෙනවා. V-batch playerලා ඉන්නවා ඉතින්. V-batch playersලා මගේ list වල නැත්තම් ඉතින් වැඩක් නැහැ නේ. කට්ටිම ෂෙයා පාරක් දාන්න මචං. අපේ සීයාගේ මුණුපුරා කරනවා කියලා දාලා දෙන ඕපන් චැලෙන්ජ් කියලා දාලා කට්ටි ෂෙයා කරලා ගන්න මචං. කට්ටි ෂෙයා පාරක් දාන්න. කට්ටිම ෂෙයා පාරක් දාමු මචං. කට්ටිම ෂෙයා පාරක් දාමු. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා ගන්න. ලයික් කරලා ෂෙයා කරලා ගන්න මචං. කට්ටිවෙන්. කට්ටිම සෙට් වෙන්න. කට්ටිම ෂෙයා කරමු මචං. ලයිව් එකේ ඉන්න සෙට් එක ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. ජෙම් 5ක් 62යි. ජෙම් 5ක් 62යි කියලා දාන්න. අතන PC කියලා ගහන්න මචං. PC ඔක්කොම ඩීටේල් ටික එනවා PC කියලා ගහුවාම. ඔබ මැරෙයි යකෝ කස්ටම් හදලම කියලා දාලා තියෙනවා ලොල් ඔයි. හරි අන්ලිමිටඩ් බෝල් දාලා නැහැ මැච් එක ඇතුලේ. මැච් එක ඇතුලේ අන්ලිමිටඩ් බෝල් දෙන්නේ නැහැ මචං. ඇයි අන්ලිමිටඩ් බෝල් නැතුව ලොල් උන්ට ගහ ගන්න බැරිද? අර ISI එකේ ලොල්ලන්ට අන්ලිමිටඩ් බෝල් නැතුව ගහන්න බැයිලු. බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න බොයිස්. බලන් ඉන්න සෙට් එක ලයික් කරන්න. ප්ලේස්ලා 46ම ඉන්නවනේ. ප්ලේස්ලා 46ම ඉන්නවා. සෙට් එක බැක් කළාද? ඔෆ්ලයින් ගිහිල්ලාද?
ෂෙයා පාරක් දාමු මචං. කට්ටිය ෂෙයා පාරක් දාමු. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න මචං. ලයික් කරලා ෂෙයා කරලා සබ් එකක් දෙමු. මට කන්න නැද්ද? මං කනවා මචං. තාම 7:42යි නේ අකෝ. ප්‍රොසෙසර් එකේ කෝස් 8ක් තියනවලු අනේ ඉතින්. ලොල් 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 ලොල්. කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාන්න බොයිස්. කට්ටිය ලයික් කරලා ෂෙයා පාරක් දාන්න. chat එකගොල්ලෝ ටික ලයික් කරමු මචං. chat එකගොල්ලෝ ටික ලයික් කරමු. මේක ඉවර වෙන්නේ නැහැ මචං. අද live එක ඉවර වෙන්නේ නැහැ මචං. 24 hour live. 24 hour live යන්නේ. මේ කස්ටම් ඉවර වෙන්නේ නැහැ, live ඉවර වෙන්නේ නැහැ සහ මොකුත්ම ඉවර වෙන්නේ නැහැ මචං. මේක ඇතුලේ මොකුත්ම ඉවර වෙන්නේ නැහැ guys ඈ. මේක ඇතුලේ මොකුත්ම ඉවර වෙන්නේ නැහැ මචං. හරි. අපි ඉන්න ප්ලේස්ලා 47 දෙනා ගැන කියාගෙන යන්න මචං. අපිට chance එකක් නැද්ද? දැන් මෙච්චර ප්ලේස්ලා එද්දි ඔයාලට විතර chance නැද්ද කියලා අහන්න එපා ඉතින් ඈ. මල පයින්නවා. මල පයින්නවා. හරි good bad ඉන්නවා, pro මෙත් ඉන්නවා, dark wolf ඉන්නවා, python ඉන්නවා, podda ඉන්නවා, fixa ඉන්නවා, only ji ඉන්නවා. දැන් tdn notia ඉන්නවා, chanchin presi ඉන්නවා, සඳා ඉන්නවා, ok dragon ප්‍රමුද. පමුදු ඉන්නවා, king ඉන්නවා, ind භවියා ඉන්නවා, මාර්යා ඉන්නවා, සිතා ඉන්නවා, සනා ඉන්නවා. Presi, Sonu, Devin, Dexo, Cobra, Doom, Alexi ද චෝටු ඉන්නවා, රණී ඉන්නවා, හස්ලා ඉන්නවා, රසියා. මෝරෝ ඉනසෙන්. මේ සෝමපාලය ඇවිල්ලා ලයිව් එකේ හොරෙන් බලාගෙන සෝමපාලය ඇවිල්ලා. ලයිව් හොරෙන් බලාගෙන සෝමපාල කියන එක ලයිව් එකට ඇවිල්ලා. කට්ටියම ෂෙයා කරගෙන යන්න. කට්ටියම ෂෙයා කරගෙන යන්න. ලයිව් එකේ ඉන්න එක. ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. දෙමු. හරි ඒත් එකම CX7 10 ඉන්නවා මචං වෙනම ඉන්නවා ඔය සෙට් එක තමයි ඉන්නේ. එඩි ගිමාන් ගැම්මක් ස්කූබියද? ස්කූබි කියලා එකක් නේද මේ ඉන්නේ. හරි ස්කූබියටත් වදිනවා මෙතන ක්ලොක් ටාවර් වල බොට්ටු දෙන්නෙක් ගහ ගන්නවා මචං. මෙතන ක්ලොක් ටාවර් වල බොට්ටු දෙන්නෙක් කියලා ගන්නවා. ඊතරම ඊසි වැඩි බොට්ටු දෙන්නෙක්. මේ බොට්ටු දෙන්න නම් ඊසි වැඩි ඒ තරමට. බොට්ටු දෙන්න ඒ තරමට ඊසි වැඩි මචං. කට්ටියම ෂෙයා කරන්න. SLWR වෙනම් නයිස් ප්ලේ කරගෙන යන්න. අපි දාමු මචං ඩේන්ජර් සෝන් එකක්. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා කරමු මචං. මූවමන්ට් ස්පීඩ් ජම්ප් ඔක්කොම වැඩි කරලා අඩු කරනවා. වැඩි කරලා අඩු කරනවා. කට්ටියම ෂෙයා කරමු මචං. සෙට් වෙන්න. බොයිස් මට ලයිව් එකේ කට්ටිය කියන්න මචං. බොයිස් මට ලයිව් එකේ කට්ටිය තරහ නැතුව කියන්න ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද කියලා. Mr. Haddock එතේ මූරෝ ඉනසන් රසියා ගහගෙන යන්න මචං. SL Cobra SLC Doom nice play කරගෙන යන්න. ඔන්ඩිසොනු ගහමු. Good Brad Pro Met Dark Wolf ඒස් යන්න යන්නේ පීක් වලට දාමු. මොන පීක් වලට ඩේන්ජර් සෝන් එකක්. මොකෙට් හරි ආතල් නැද්ද? මොකද පොඩ්ඩක් ඉන්නු. පට්ටි හැංගෙනවද? තරවලියක්. ඔය ක්ලොක් ටාවර් පැත්තට එන කට්ටියට මෙන්න වලියක් තියෙනවා. ගහන්න පුළුවන්. යහුවත් වැඩෝ කියලා පිළිගන්නවා. ඕයි කියලා දාගෙන ටයිගර් මොකෝ උනේ? ඇයි පැනල් කාරෙක් ඉන්නවද? ඇයි පැනල් කාරෙක් ඉන්නවද ඒ පාර? ඕයි බී වැඩ කරන්න එපා කියලා දාලා තියෙනවා. ඇයි මොකක්ද උනේ? බැරිලා ගියාද? බැරිලා ගියාද ඒ පාර? කට්ටි ෂෙයා කරමු මචං. මුන් දෙන්නාද එන්නේ එළියට. හැරල් ලොල්ලෝ දෙන්නාද එළියට එන්නේ නැහැ මචං. පැනල් ලොල්ලෝ දෙන්නාද එළියට එන්නේ. අම්බෝ නයිස්. වෙල් ප්ලේ. රසියා කියලා තුනක් දාලා ඌබන් කියලා දාලා. ඕයි මුන් පැනල් දාලා කියලා දාලා දෙනවා කිෂාන් තරුන්. කවුද දාලා තින්නේ? නමක් කියහල්ලා ඉතින්. ඉෂ්ට සිතා කිල් බින්දයි. අම්බෝ ෆේක් පාරක් ආව මචං. දුන්නා ට්‍රිප් එක හෙට දිනේ වෙනකම්. අපි හැකියාවෙන් ගන්න උම්මකුද පැනල් ගහන බල්ලෝ. ඇත්ත. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා පාරක් දාන්න. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරමු මචං. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරමු. ඔයා වෙලාද? පැනල් ඔල්ලෝ ඉන්නවා බං. පැනල් ඔල්ලෝ ඉන්නවද කියන්නේ? මට නමක් කියහල් ඉතින් අපි උදිහැ පොඩ්ඩක් බලන්නවත්. මේ හොයන්න බෑ ඉතින් පැනල් ලොල්ලෙක් ඉන්නවා කියලා.
කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න. ඇයි මේ කවුද මේ ඔස්තාර්ලා? ඔස්තාර්ලා දෙන්න මොකෝ මේ? ඔස්තාර්ලා දෙන්න අයියෝ ක්ලොක් ටවර් රගන්න නේද බැලුවේ කෝ? නෑ නේ ගාජ කොංජා රූබි කෝ. මේ දෙන්නගේ නෑනේ කිසිම ක්වික් එක. අලුත් ස්ටිකර් ටික නෑ හුටා. හුටා. මේ දෙන්න අද එළියට එයිද? ISI RSL අයියෝ. මේ දෙන්න අද එළියට එයිද ඉතින්? තව ප්ලේස්ලා 25යි මචං. තව ප්ලේස්ලා 25යි. කට්ටියගේ ජම්ප් එක වැඩි කරමු. මං ලූට් සෝන් පැත්තට තව ඩේන්ජර් සෝන් එකක් දැම්මා මචං. ෆේක් කාර් එක ආව ෆේක් account එකෙන් ඌට විච්ච දෙයක් නැහැ ඊට පස්සේ. එනවා කඩාගෙන. කට්ටිය ලයික් කරමුකෝ ලයිව් එක බලන් ඉන්න සෙට් එක ලයිව් එක ලයික් කරන්න ඕනේ මචං. කට්ටිය ලයිව් එක ලයික් කරමු boys. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. අලුත් ස්ටිකර් ටික රේ හොඳ ප්‍රශ්නයක්. අලුත් ස්ටිකර් ටික හොඳ ප්‍රශ්නයක්. ඒ ටික ඉක්කුන්ට ලැබෙයි. කට්ටියම ෂෙයා කරන්න මචං. කට්ටියම ෂෙයා පාරක් දාමු. ලයික් කරන්න පොයින්ට් දෙනකන් කියලා දාලා දෙනවා. අඩේ වැඩි කරහන්කෝ කියලා දාලා දෙනවා. මොනවද වැඩි කරන්න කියන්නේ මචං? මොනවද වැඩි කරන්න කියන්නේ? මූවමන්ට් ස්පීඩ්ද? මූවමන්ට් ස්පීඩ් එකේ ජම්ප් එකේද වැඩි කරන්න කියන්නේ? හරියට දාමු. හරියට ආයි ඩේන්ජර් සෝන් එකක් දාමු. කොහෙද අරුන් ඩබල් ඉන්නේ? ඩබල් කොහෙද බං ඉතින් ඉන්නේ? හෙල්ලෙන් දෙන්නේ නැහැ ඉතින් අද. ජම්ප් මූවමන්ට් එක දෙකම දාමු. ජම්ප් එක විතරයි කලින් වැඩි කරේ මචං. කලින් ජම්ප් එක විතරයි වැඩි කරේ. මේ හරියට දාමු ඩේන්ජර් සෝන් එක. තාමත් ප්ලේස්ලා 19 දෙනෙක් ඉන්නවා. මචං. ඔන්ලි ඉජියා ඉන්නවා පොඩ්ඩක්. පික්සා ගහගෙන යම් Python Dark Wolf ගහන්න පෙන්ස් ගහන්න. equal to danger zone. VR custom එකක් ඕනේ grenade එක. grenade custom ගහන්න ඕනේ දෝගොල්ලන්ට grenade. අර grenade එකක් ඕනේ මදිති. හරි Python කාර්යයත් kill 0යි මුන් kill 0යි only fix අත් කියලා දාලා තියෙනවා. livi resi එකයි රෙසියා. රසියා on top kill 5ක එක මොරෝ kill 3යි. kill credit kill එකක් දාලා ගිමා. nice. සුපිරි දිවිල්ලක් කියන්නේ. හැංගර් වලට ඩේන්ජර් සෝන් එකක් දාමු. හැංගර් වලට ඩේන්ජර් සෝන්. PL ටෙඩියයි PL ගිමයි ඉන්නේ මචං. PL ක්‍රේස් පාකුත් චේ ගහනවා රසියලා. LR දෙවින් ගොඩ්ඩෙක්සෝ ආගෙන රෙසි. ධනුජරේ ටයිගරයට විච්ච දෙයක් නැතුව කියන්නේ හිතුවා. ධනුජරේ ටයිගරයට විච්ච දෙයක් නැතුව කියන්නේ. කලින් නම් කියලා දාලා තියෙන එලකිරි කොල්ලා. cool fight now Python පොඩ්ඩා only fix ගහගෙන යන නෝටි heavy resi do er resi ද වගේ නම මොකද්ද බයි නම මොකද්ද බා මොඩියෝ දෙන්න මැරිලා ගියා මේ මෙතන මොඩියෝ දෙන්නට ෂොට් එක දෙන්න ඕනේ එතන ඉන්න මොඩියෝ දෙන්නට ෂොට් එක දෙන්න ඕනේ කට්ටි ෂෙයා කරගෙන හරි ඉතින් සෝමපාලයා විතරයි ඉන්නේ මේ හරියට දාමුනේ ඩේන්ජර් සෝන් එක. equal ර ඩේන්ජර් සෝන් එක ඕනේ මචං නැත්තම් කම්මැලි. අලුත් රසියාව හීල් කරයිද කියලා. රසියාව හීල් කරයිද? cool fari nice. කොහෙද ඉන්නේ මේ ISI ලොල්ලා? RSL ලොල්ලන්තයයි. අම්මෝ කට්ටි ෂෙයා කරගෙන මචං උන්ගේ ඩේන්ජර් සෝන් එක ඉවර වෙන්නේ නැහැ වගේ ඉවර වෙන්න තව දාමු හරි මේ හරියට තව ඩේන්ජර් සෝන් එකක් යවලම කට්ටියගේ මූවමන්ට් ස්පීඩ් එක වැඩි කරමුනේ ඔයාලගේ AWM වැඩ ආවා තීරුමක් නැහැ ඔය ඉඹර PL ටෙඩි ගේමයි ප්ලේ කරගෙන අම්මචා රුසි නෙමෙයි රූබි ෂෙයා කරමු PL crazy spark ටෙඩි කේස් යන්නේ කට්ටියගේ සෝන් එක ළඟ වෙනවා මචං සෝන් එක ළඟ වෙනවා
ප්ලේස්ලා 14යි. ප්ලේස්ලා 14යි ඉන්නේ මැච් එකටම. මැච් එකටම ප්ලේස්ලා 14යි. කට්ටි ෂෙයා කරන්න. බොයිස් කට්ටි ෂෙයා කරන්න. කට්ටි ෂෙයා බලද්ද. කට්ටිම ලයිව් එක ලයික් කරමු මචං. කට්ටිම ලයිව් එක ලයික් කරමු. කොමනෝ සෙට් එක ලයික් කරමු මචං. බයි 40 වත්තල ලෝල්. ඉතින් රූබි අයිඑස්යි. මොකද මේ කොල්ල වඩ ගන්නනේ? මොකද මේ කොල්ල දෙන්න එක තැනකටලා. ඇති නේ උන්ට වද දුන්නා. ටිකට වද දුන්න ඇති නේද බා? මේ වැඩ දෙන්න. මේ වැඩ දෙන්න. ටික මම ස්ලෝ කරා මචං. මුන් සෙට් එක ස්ලෝ කරා. තව රේන්ජස් ඕනේ නැද්දාමු. අනේ මට දුන්නේ නැහැ කියලා දාලා. කට්ටි ෂෙයා කරන්න. හරි සරවල්. ලෙවිරිසි කිල් දෙයක් දාලා රසියා. කිල් 6ක් දාලා මචං. මෝරෝ කිල් 7යි. උගුරත් මොකක්ද වෙලා ගියා. උගුරත් මොකක්ද වෙලා ගියා යකෝ ඒකට. රූබි අයිඑස්යි කොංජා මොකද කරන්නේ? තාම නෑ කොල්ලෝ අනාතයි දැන් නම් බෝම්බ ගහලා මැරෙනවා මචං. දැන් නම් බෝම්බ ගහලා මැරෙන්නේ. අපි බිමසාකි වලට ඩේන්ජර් සෝන් එකක් දාමු. බිමසාකි වලට ඩේන්ජර් සෝන් එකක් දාමු. රසියා ෂේප් එක ගහනවා මෝරෝ නයිස්. BL ක්‍රේසි BL එකේ 4 දෙනාම ඉන්නවනේ. BL එකේ 4 දෙනාම ඉන්නවා මචං. ෆික්සත් කිල් එකයි උට නම් එන්න වෙන්නේ නැහැ අද. නම් මැච් එකට එන්න වෙන්නේ නැහැ මචං. අට්ටිම සෙට් උ. තියා ගැම්ම ගමු. BL එකේ 4 මොකක් කරයිද දන්නේ නැහැ. මුන් 4 දෙනා තාම මැරිලත් නැහැ. රසියා මෝරෝ ගහගෙන යම් BL ක්‍රේසි ස්පාක් ටෙඩි රූබිලා ආසනල් එක පැත්තෙන් එනවා කොංජා. ඊළඟ ගහන කස්ටම් එක කියමු මචං. ඊළඟ ගහන කස්ටම් එක කියමු. කොංජා තමයි ගැම්ම කියලාත් දාලා. අම්මෝ. මෝර්. අම්මෝ. බලමු මැච් එක කවුරු දිනනද කියලා. මං කියනවා මෙතන රුසියාලගේ සෙට් එක දිනනවා කියලා. මං කියනවා මෙතන රුසියාලගේ ටීම් එක දිනනවා කියලා කියනවා මම. මොකද කියන්නේ? කට්ටි ඔට්ටුවක් අල්ලලා බලමුද? මං කියනවා රුසියාලගේ සෙට් එක දිනනවා කියලා. එයා ඩ්‍රොප් එකක් යට්ටුවා. එයා ඩ්‍රොප් එකක් නෙමෙයි සෝරි. ඩ්‍රෝන් එකක් දාලා තියෙන්නේ. මැච් එක ඇතුළේ ඩ්‍රෝන් දාලා තියෙන්නේ. හරි. ඊල් ටෙඩියත් ඉවරයි. ගිමා අම්බෝ ගිමත් වාස්පුණා මෝරෝ. හරි. රසියලයි මෝරෝ ඉනසනලයි රූබිලයි. ඔය සෙට් එක විතරයි ඉන්නේ. ගහපන් සෝමේ. සෝමේ ගහපන්. මේ හරියටත් තව දාමු සෝන්. ඉන්න සෙට් එකට ප්ලේයර්ස්ලා පේනවා. බලමු සෝමපාලයා ගහයිද රසියා ගහයිද? සෝමපාලලා ගහයිද රසියලා ගහයිද? හෙලෝ. රසියා ඩවුන්. වැඩේ හොඳයි. හොඳට යනවා. 2v2 එක හොඳට යනවා. 2 vs 2 එක නම් හොඳටම යනවා මචං. 2 එක නම් හොඳටම යනවා. රුබියා 20යි කිල් 1යි තාම. කොංජා කිල් 4යි. මොරෝ ඉනසෙන් කිල් 8ක් එක. රසියා කිල් 10යි තාම. කට්ටියට වදිනවා. අද වදීද කට්ටියට? ෂෙයා පරද්දාම් බලන් ඉන්න සෙට් එක කවුරු දිනයිද? රසියාලගේ සෙට් එක දිනයිද? ISI එකේ කොල්ලෝ ටික දිනයිද? ISI එකයි RSL ලොල්ලොන්ගේ එකයි දිනයිද කියලා බලමු. අත්තුරට ඒක වෙන්න බෑ. වදිනවා හොඳයි. උන් ටිකට දැන් නම් ඩේන්ජර් සෝන් එකක් දාන්න හිතනවා මට. ටික ඩේන්ජර් සෝන් එකක්වත් දාමුද බෑ? හරි. රූබිටත් වදිනවා. කොංජත් ෂේප් එකේ වටෙන් එනවා. හරි රූබි ඩවුන්. රූබි ISI එකේ රූබියා ඉවරයි. කොංජා විතරයි ඉන්නේ. ISI එකේ රූබියා ඩවුන් වෙලා ගියා. උත් ඉවරයි. හරි. උත් ලෙෆ්ට්. අඩෝ ලොල්ල ගන්න එපා. RSL ලොල්ලා වෙන්න. RSL තව ලොල්ලෙක් ඉන්නවා. හරි මූ විතරයි මචං ඉන්නේ. සෝමපාල මේ සෝමෙලා ගහන්නේ RSL එකට. සෝමෙලා ගහනවා වෙන්න. PR එකක් හදා මේ සෝමෙලාගේ සෙට් එක ගිහලා RSL එකට පන්න ගහනවා. මේ අපේ සෝමයා. අපි දන්නේ ඇව්වා. කොංජා විතරයි ඉන්නේ. තනියෙන් ගැහුවොත් වැඩෙක්. තනියෙන් ඩබලටම ගැහුවොත් වැඩෙක් මචං. මදි කවුරු රෂ් එකට එන්නේ නැහැ. කවුරු රෂ් කරන්නේ නැහැ. මේ හරියට දාමුද බං වෙන්ඩින් මැෂින් එකක්ව?
මැච් එක මැද්දට දාමුද වෙන්ඩින් මැෂින් එක? ඔන්න මම වෙන්ඩින් මැෂින් එකක් දාලා තියෙන්නේ. ඒත් එක්ක මැරිලා ගියා මචං. ක්ලෝස්. ගේම ක්ලෝස්. අම්බෝ අරුන්ට දුන්න වදයක්. අරුන්ට කැත වදයක් දුන්නේ නෑම. වෙල් ප්ලේ. වෙල් ප්ලේ සෝමපාල. ලයිව් එකේ බලන් ඉන්න සෙට් එක තාම ලයික් කරලා නැති සෙට් එක. යා. කටි ලයික් කර. BR එකක් හදා BR පාරක් ගමු. දනුජලා ගියාද? දනුජලා BR සෝලාරා. තැන්ක්ස් ගැම්මස් සෝමේ හොඳේ. සුපිරියටම ගැහුවා. පේනවනේ සෝමයාවුත් RSL ඉල්ලේ. කියනවනේ කෝ RSL ගැම්ම. RSL එකටත් ගැහුවා ISI එකටත් ගැහුවා. බං ඉතින් සෝමපාලලට නම් ඊසි බං. ඊසි බං ඉතින්. උඹලගේ කස්ටමර්ට ආයෙන්න. අපි ආපහු එන්න පායි කියලා දාලා. උම්මකුද? උම් පැනව ගහන බල්ලෝ. අම්මෝ. කෝ ගැම්ම මදිනේ. ගැම්ම මදිනේ රූබි කොංජා කෝ සද්දේ. කෝ. හරි ස්ක්වැඩ් එකක් ගහමු මචං. ඩේන්ජර් සෝන් දාලා හිර කරාලු. අපි ඕවා කරේ නෑ. මචං. අපි ඕවා කරේ නෑ. AWM ස්ක්වැඩ් එකක් යන්නේ. AWM ස්ක්වැඩ් එකක් යන්නේ මචං. රිවයිවල් දාලා තියෙනවා. ඒත් එක්ක මේ ටික දාලා තියෙනවා. ලොල්ලෝ ධම්මලා ගස්සයිලු කියලා දාලා තියෙනවා. මට සිරි. සරවලි ගහමු 4v4 එකක් ගහමු. 4v4 එකක් ගහමු. මේක හෙඩ්ෂොට් දාලා ගහමුද? වෙහිකල් අයින් කරා හය ලූට් සෝන් හරි මේ ටික හරි කට්ටියම ජොයින් වෙමු. AWM එකක් ඔයාලගේ ස්ක්වෑඩ් එක අරගෙන එන්න. මචං. මේ පාර අන්ලිමිටඩ් වෝල් දානවා. HP 500කින් ගහමුද? හරිද? HP 200යි. හරි මේ ටික හරි. පාස්වර්ඩ් එක 1. ලෙවල් 20න් 40න් උඩ මචං. ලෙවල් 40න් උඩ. 135යි 767යි 614 මචං. අපිට දන්නේ ලොල්ලු කැටි කියලා දාලා තියෙනවා. 135යි 767යි 614. පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙමු. පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න මචං. BL එකේ සෙට් එකේ ඉන්නවා. 135යි 767යි 614. කට්ටිය ජොයින් වෙන්න. ස්ක්වැඩ් එක 135යි 767යි 614. නැද්ද කෝ ISI RSL කෝ BL කෝ නැත්ද? අබ්බෝ තරාතලක් ගත්තාදර. HP 500ක් නම් ඕනේ නෑ නේ. සෝරි මූවමන්ට් එක චුට්ටක් වැඩි කරන්න ඕනේ. මචං. මූවමන්ට් එක දාන්න ඕනේ 125. මූවමන්ට් එක 125ක් දාමු. HP 200යි මොකද ස්ක්වෑඩ් නේ යන්නේ. මැච් එක ස්ක්වෑඩ් මචං යන්නේ. 135යි 767යි 614. කට්ටි පාස්වර්ඩ් එක ගලමු මචං. බොට් එක වගේ එන්න එපා. බොට් account වලින් එන්න බෑ මචං. 135යි 767යි 614. කට්ටි සෙට්ටු මචං. අම්බෝ තරාතල් එක. Sniper only. කට්ටි සෙට් එක. අපේ යාළුවෙක් ඉන්නවා ලෙවල් 20 කෝ ගන්න ඉන්නවා කියලා දාලා තියෙනවා. ලෙවල් 20 කට්ටියට එන්න බෑ මචං. 40න් උඩ විතරයි. ලෙවල් 40න් උඩ කට්ටියට ආව හැකි. මචං. කට්ටි සෙට් එක. stupid hacker panel ලෝක වයින් කරන්න. stupid hacker කියලා දෙන්නේ. stupid hacker කොහෙද ඉන්නේ? ID කියන්න මචං. ID කියන්න. stupid hacker. ඉතලදා. ෂුවර්ද? stupid hacker ෂුවර් නේද? තැනින් තැනට මාරු වෙනවා ඌ තැනින් තැනට සංක්‍රමණය වෙනවා ඒ පාර. ඌ නෑනේ බං කික් කරන්නත් කලින් ගියාද මන්ද? ඌ කික් කරන්න කලින් ගියානේ. stupid hacker. කෝ stupid hacker. එහෙම එකක් නෑ දැන් බා. මේ පාර එහෙම එකක් නෑ. කට්ටියම ජොයින් වෙන්න. stupid hacker කියලා එකක් නෑ මචං. එහෙම එකක් නෑ. ස්පෑම් කරන්න එපා. පාස්වර්ඩ් එක එකනේ යන්නේ ඉතින්.
පාස්වර්ඩ් එක ආයේ 아무තු පාස්වර්ඩ් නැහැ නේ පාස්වර්ඩ් එක එකමයි මචං. කට්ටියම සෙට් වෙන්න. කට්ටියම සෙට් වෙන්න මචං. කට්ටියම සෙට් වෙන්න. ඕ SP 30ක් ආවේ කොහෙන්ද? SP ස්ලොට් 30ක් ආවේ කොහෙන්ද බා? කට්ටියම කට්ටියම. සැර ස්ක්වාඩ් එකක් ඉන්නවනේ. සැර ස්ක්වාඩ් සෙට් එකක් ඉන්නවා. මල කෙලියයි ජූලි 7යි. කට්ටියම කට්ටියම. කට්ටි ෂෙයා පාරක් දාන්න මචං. මොකද්ද මේ ස්පෙක් ඩොන් කියන්නේ? කට්ටි ෂෙයා කරන්න මචං. කට්ටි ෂෙයා කරන්න. ඔක්කාරි ඇතුලේ වලියක් යනවද කොහෙද? ඇතුලේ වලියක් යනවද කොහෙද? රසියා ඒ පාර පැනල්ලු. රිපෝට් ගමු. රිපෝට් ගමු අල්ලගෙන එන. ඩිස්ප්ලේ ෂොට් වලට එන්න ඕන නම් එන්න කට්ටිය. කට්ටියට චේන්ජ් එකක් ගන්න ඕන නම් ඔන්න SP වලට ඇවිල්ලා එන්න මචං. SP වලට ඇවිල්ලා එන්න. ස්පෙක්ට් ඇවිල්ලා කට්ටියගේ ප්ලේයර්ස්ලා මාරු වෙන්න. කේස් යන්නේ. ඔව් 8 දිනෙට එන්න chance එකක් තියෙනවා මචං. 10ට 4 ලොල් කියලා දාලා තියෙනවා. මොනවද මේ දාන්නේ? 10 4ක්. ඒ මොකක්ද මේ සීන් එක? 10 4 ලොල්ලු. 10 4. ඌ කවුද? අපෝ ෆ්‍රීස් 10 4. 10 4 ලොල් only fix. ඔයාලා මේ අවධානය ගන්න මේ පිස්සු කෙලින්න බෑ. ඌ පැනල් කලින් වෙන එකෙක්ගේ ලයිව් එකකටත් ඇවිල්ලා කෑවා කියලා දාලා දෙනවා. අපේ කණියා ඉන්න ඕනම එකා ඇවිල්ලා. ඕනම එකා කස්ටමර් ඉන්න. මේ කවුද? ඌ පැනල්. කවුද පැනල් කියන්නේ? කෝ? කාවද? 10 4 කේස් එකක් නැහැ. 10 4 කේස් එකක් නැහැ මචං. 10 4 කේස් එකක් එන්න දෙයක් නැහැ. only fix. level 55 දකිද්දිත් පොඩ්ඩක් කේස් වගේ හැබැයි. ඔයාලා ඔහොම බැලුවොත් බං මෙතන ඉන්න හැම එකම කික් කරන්න එනවා මට. මෙම්බර්ස්ලා 46යි. එකවර ජොයින් වෙන්න. හරි බලමු. අපි මැච් එක ස්පෙක්ට් කරලා බලමුකෝ. කාව හරි SP දාන්න ඕනේද? කාව හරි SP දාන්න ඕනේද? වලි රිසියා වෙස්පික් දාපන් කියලා දාලා තියෙනවා. මේ කවුද ඔය රිසියා? පොඩ්ඩයි දා. කාගේද ඔය රිසියා කියන එක? ඔය රිසියා කියන එක කාගේද කියහන්කෝ? මේ වරේ. අයින් කරමු. මුන් කෑ ගහනවා රිසියා වයින් කරන්න කියලා. රිසියා වයින් කරන්නලු. රිසියා වයින් කරන්න. හරි රිසියා වයින් කරා. හරි දැන් මොකද්ද? රිසියාව කික් කරලා තියෙන්නේ. දැන් ලයිව් එකේ ඉන්න ඔක්කොම කියනවා මේක පැනල් ගන්නවා. දැන් 4 2ත් පැනල් කෝ ස්ටුපිඩ් හැකර්. වත් කික් කරමු. හරි ලොල්ලවත් කික් කරා. තව කවුද ඉන්නේ? 11 3. තව කවුද ඉන්නේ? 11 3ත් අයින් කරා. හරි 11 3 ඉන්නේ මමලු. කෝ තව කවද කික් කරන්න ඕනේ? තව කාටද කික් වෙන්න ඕනේ? නැත්තම් මේ වැඩේ කරන්න බෑනේ බං. මේ ලයිව් එකේ වැළලෙනවා පැනල් ගගා. මොනවාද බං? ලයිව් එකේ වැළලෙනවා පැනල් ගගා. හරිද? දැන් මට මේකේ මැච් එකක් දාන්නත් නැහැ. තව කවුද ඉන්නේ? ඉක්මන් කරන්න. තව කවුද ඉන්නේ? මේ ලයිව් එකේ වැළලෙනවා බං ඉන්න ඔක්කොම. දැන් හරිද ඔක්කොම හරිද? හරිනේ. මැච් එක ස්ටාර්ට් කරා. 9 එකක් ඉන්නවලු. අනේ මේ ඉන්න ඔක්කොම කික් කර ඉන්න බෑ. එහෙනම් කස්ටම් දෙන එක නවත්තමු. වැඩේ ඉවරයිනේ. කස්ටම් දෙන වැඩේ නවත්තමු බං. වැඩේ ඉවරයි යෝ. එතන ලයිව් එකේ කී දෙනෙක් නම් වැළලුණාද මේ? ඉන්න ඔක්කොම අයින් කරා. හරි BL ස්පාක් ඉන්නවා. ඒත් එක්කම ගිමා ඉන්නවා, ටෙඩියා ඉන්නවා, ක්‍රේසි ඉන්නවා, රණී ඉන්නවා, රණී AGM. එක්කම රිසි ඉන්නවා, වෙනමයි ඉන්නවා, කවියා ඉන්නවා, ලපි ඉන්නවා, යා ඉන්නවා. තානා ඉන්නවා, මාරයා ඉන්නවා, එන්ටා බෑඩ්, අලියා, පසුන්, YT කිල්සෝන්, OP ඩ්‍රැගන්. මේ අනිත් එක ගැන කියලා නෑනේ ඉතින්. මේෙන් අනිත් පැනල් එක. මේෙන් අනිත් පැනල් කාර්යයා. තීරුවන් නෑව. RSL ෂැඩෝ ඉන්නවා, පැන්ඩා ඉන්නවා, ලස්සා ඉන්නවා, දනී ඉන්නවා, W. ඉතින් බවියා ඉන්නවා, ෂැඩෝ ඉන්නවා, ජනියා ඉන්නවා, බ්‍රික්ස් ඉන්නවා, රිසියා, විදු, කෝබ්‍රා, කවුද මේ සඳුවා? අදුනි ඉන්නවා, ගේමින් කාරේ ඉන්නවා, නෝට්, කවි, ලෙජන්ඩ් DNA, මාස්ටර්, මිස්ටර් ටොම්,
දැන් ගහපල්ලකෝ. ඔයාලගේ වැඩ ඉන්නවා කස්ටම් එකේ. මේ වැඩේ හරියන්නේ නැහැ. මේ ගේම් එක හරියන්නේ නැහැ මචං. මේ ගේම් එක හයින් කරන්නේ නැහැ. රිසියාව අයින් කරන්න කිව්වා රිසියාව අයින් කරා මචං. රිසියාව අයින් කළා තියෙන්නේ. ඌට වෙන එකකට යන්න කිව්වා නේ යන්නේ නැහැ කියලා දාලා තියෙනවා. ඉතින් රිසියාව අයින් කරාම මෙහෙ තව එවුන් අයින් කරා අපි. මෙහෙ රිසියෙන්ක අයින් කරා. මෙහෙ රිසියාවත් අයින් කරා. අර සෝමයත් එක්ක හිටිය රිසියාව අයින් කරේ. තව රිසියෙක් ඉඳලා. හොඳයි මරු. අයින් කළේ රසියාව බං කියලා දානවා. හොඳයි. හොඳයි. It's my bad. හරි දැන් එහෙම ගහපල්ලකෝ. දැන් මෙහෙම ගහපල්ලකෝ. රිසියාව නේ බං අයින් කරේ රසියාව අයින් කළා ඊට පස්සේ අපිව ගියේ කියලා දා දෙනවා. තනිකර ඒක ඇතුලේ බං තනිකර ඒක ඇතුලේ කස්ටම් එකේ මහා පිස්සුවක් නැටුවනේ. ඒ කියන්නේ මයික් ඔන් කරා නම් එහෙම අනිවාර්යෙන් එතන විනාසයි. හරි ඊළඟ එක ගහමු මචං කේස් එකක් නැහැ නේ ඊළඟ එක ගහමු එහෙනම් කාටවත් කේස් එකක් නැහැ නේ. එහෙනම් කාටවත් කේස් එකක් නැහැ නේ. ඊළඟ එක ගමු ඊළඟ එක ගහමු. වැඩේ ඉවරයිනේ. හරි ඊළඟ එකට වරෙල්ලා. කස්ටම් මේකෙන් නතර වෙන්නේ නැහැ නේ. හරි ඊළඟ එකට වරෙල්ලාකෝ. PL Spark Gima Teddy Crazy එතන running AGM Resi මම අයින් කරලා තියෙන වෙන කොල්ලෙක්නේ. කමක් නැහැ. වැරදීම් වෙනවා. වැරදීම් වෙනවා මචං. වැරදීම් වෙනවා. කට්ටියගේ ස්ක්වෑඩ් ටික හදලා තියාගන්න දැම්මම කට්ටියගේ ස්ක්වෑඩ් ටික හදලා තියාගෙන පස්සේ කියවන්න එපා. අරකව ස්පෙක් දාන්න අරකව මේක දාන්න අරකට මේක කරන්න කී කියවන්න යන්න එපා. දැන් එන හැම එකම මැච් එකට ගන්න ඈ. ඔය පැනල් ලොල් එක හිටියොත් කියහලා ඌව කික් කළා. අනික මේ ලයිව් එකේ තව සෙට් එකක් වැළලුණා 91 පැනල් අර ID වශයෙන් දානවා සමහරව. නිකන් උන් හරියට දැකලා වගේ. හරිද බොයිස්? මෙහෙමයි. ඔය පැනල් සීන් එක ගැන මන් දන්නේ නැහැ. හරිද? දැන් බල කියන එක කරන්න ගියාමත් ඕ වගේ කේස්. හරිද? දැන් මෙතන ඉන්න භාගයට භාගයක් 4 2 කික් කරන්න. 11 3 කික් කරන්න. 5 1. හරිද? දැන් නැත්තම් ඉතින් මේ කරදරේනේ. නැත්තම් කනච්චරේ බෑ. මලම කරදරේ. අන්තිමට මෙතන පැනල් ගහන එකේ කැත්තෙත් නැහැ. මම බැලුවා සෝමෙලා හිටියේ බලද්දි උනුත් නැහැ. අතන රිසියාවයි රසියාවයි පැටලුණා බං සෝනා. මං හිතුවේ අරූ කියලා. මෙතන තනිකර හතර වටේ උඹලා එහෙන් chat එකේ මට මැසේජ් දානවා අරුව කික් කරහන් අරුව SP දාහන්. ඊට පස්සේ ලයිව් එකේ වැළලෙනවා 91 4 2 11 3 10 4 අයින් කරන්න ඌ පැනල්. ගගා මෙතන වැළලෙනවා බං. රූබියව ගන්න එහෙම කරන්නේ අනික කික් කරන්න කිව්වේ නෑ කියලාත් දාලා තියෙනවා. කික් කරන්න කිව්වේ නෑ මොනවාද බං සැන්ටා කියවන්නේ? ඔය රූබියව ගන්නවා නම් ස්ක්වෑඩ් එක හදාගෙන වරෙන්කෝ බං. මොකද්ද ඒ කරන විකාරේ උඹලා? ඔල මොකද්ද ඒ කරු විකාරේ කියහන්කෝ. හරි ඊළඟ කස්ටම් එක ගහමු. කට්ටිය ලෑස්තිලා ඉඳහල්ලකෝ. ප්ලේයර්ස්ලා තව 21යි ඉන්නේ. වාෂ් වෙනවා ෂණික. වරෙල්ලා ඊළඟට. ස්ක්වෑඩ් එක හරියට හදන් වරෙල්ලා බං. නැත්තම් ඕක ඇතුලේ එජස් කරන්න ගියාම එපා වෙනවා. හදාගෙන ආවේ කොහෙද බං? කොහෙද හදාගෙන ආවේ? මට එහෙන් ලයිව් එකේ chat වල එනවා අරුව කික් කරහන් මූව කික් කරහන් කියලා. හරිද? එහෙ ඇස්සේ උඹලා chat කරනවා. මේ පැනල් මගුල නැත්තම් මේ ගේම් එක ආතල් එකේ ප්ලේ කරලා හැමෝම. සිරාවටම කියන්නේ. ඌට යන්න කියද්දි යන්නේ නැහැ බං සිරාවට. එහෙම කියද්දිත් ගියේ නැද්ද කුබ්බයා? ඊට පස්සේ අපේ කිව්වා අපි තුන් දෙනා ඉන්නේ ඵලයන් කියලා. මේ එක එක අය කියන දේ නරන්න එපා. කවුද මේ ටිපර් ඈ? කවුද මේ ටිපර් එන්නේ? ඔව් ඊට පස්සේ උඹලට පැනලුත් ගැහිය හැකිනේ. කියන කාගේ පදේට නටන සීන් නෑ නෙමෙයි. ඊට පස්සේ පැනල් ලොල්ලුන්ගෙන් කෑවහම ඊට පස්සේ එතනත් අඬන්නේ අපි ගාවට ඇවිල්ලානේ. ඊට පස්සේ පැනල් කාරයෙක්ගෙන් ගුටි කෑවම කන්නේත් අපෙන්නේ. ඉතරයි. පැනල් ලොල්ලුන් අයින් කරන්න එපාලු. ඕ එල. උන්ගෙන් කෑවහම ලයිව් එකේ ඇවිල්ලා වැළලෙනවා. ඊට පස්සේ දැන් කියනවා ලොල්ලා. කවුද ඒ? කවුද ඒ ලොල්ලා? ඌ කියන විදිහට උගේ චරිතය ගත්තොත් එහෙම ඌ කියන විදිහට පැනල් කාර්යොත් මැච් එකට ගන්න ඕනේ ඌගේ පතේ. ඌගේ මතේ ඒක. මොන වටවල එකෙක්ද? වටවලයා. ඌ කියන විදිහට ඉතින් එහෙනම් පැනල් වල ඔක්කොම ටික ගන්න වෙනවා එහෙනම්. ඊට පස්සේ කොල්ලෝ ටික ගුටි කෑවම කියන්නේ ආම් පැනල් කාර්යයෙන් කෑවේ කියලා. ටීම් එක වයිප් වෙලා ගියා. කනිලයි ටීම් එක වයිප් වෙලා ගියා මචං. BL Spark kill දෙයක් එක BL Teddy kill 6ක් දාලා nice. කවුද ඒ? ගහන්න වෙනනම් නිකන් ඉඳහල්ලා. ගහන්න වෙනනම් නිකන් ඉඳහල්ලා තේරුමක් නැහැ නේ.
ගහන්න වෙන නිකන් ඉන්නයි තියෙන්නේ. පැනල් කාර්ය ප්‍රොමෝට් වෙන්න කරන්න පැනල් නම් ප්‍රොමෝට් කරන්නෙම නෑ. හිතුනොත් මචං දාන මොබයිල් ඔන්ලි. අපි ඊළඟට මොබයිල් ඔන්ලි ගහලා බලමු. ඔය අයියලා සිපයියලා ලොල්ලෝ ටික එකෙක්වත් එන්නේ නැහැ ඊට පස්සේ. පැනල් ලොල්ලලා ඔක්කොම එකෙක්වත් එන්නේ නැහැ එතකොට. ඉතින් ඊළඟ පාරේ නම් එමියුලේටර් බ්ලොක් කරමු වැඩේ ඉවරයිනේ. මොබයිල් සෙට් එක කරලා. අපි මොබයිල් එක පුළුවන් විදිහට ගහමු වැඩේ ඉවරයි. PC ලොල්ලෝ ටික අයින් කළා දාමු. එතකොට ගහලා බලමුකෝ මොකද එන්නේ මොකද නැති කියලා. ඌ කියන විදිහට බලන්න නිකන් මේ. ඔව් මොබයිල් ඔන්ලි දාහන්. එතකොට හරි. ඉඳපන්කෝ දෙන්න ඊළඟ එකේ ඉඳන්. ඊට පස්සේ බලමුකෝ කවුද රඟන්නේ නැත්තේ කියලා. මේක බෑනේ කරන්න නැත්තා. මේක බෑ කරන්න. අනේ එපා බං අපිට ගහන්න නෑ. ඒකනේ. අර හොඳ කොල්ලෝ සෙට් එකක් ඉන්නෝ. අර ගොබ්බියෝ නිසා උන්ට ගහන්නත් නෑ. ගොබ්බියෝ සෙට් එක නිසා උන්ට ගහන්නත් නෑ. PC දැම්මම හැම ඔව් එනවා මැක්‍රෝ කියලායි හැම ලද්දම දාගෙන එනවා ඉතින්. ඇවිල්ලා ඉතින් රඟනවා. කට්ටි ෂෙයා කරගෙන යන්න. ගහන්න බෑ කියලා දාගෙන ඒක තමයි මේ වැඩේ කරන්න බෑ බොයිස් නැත්තම්. තීරුමක් නැහැනේ. තීරුමක් වෙන්නේ නැහැනේ. අර එහෙ කොල්ලෝ මැච් ගහන්නේ මෙතන පැනල් කාර්යෝ ජොයින් වුණාම කස්ටම් වලට. මෙතන පැනල් කාර්යෝ මැච් එකට ජොයින් වුණාම මචං මෙතන කට්ටිය chat කරනවා අරයාගේ ලයිව් එකේ මෙහෙම හැක් ගැහුවා. මෙයා අරයාගේ ලයිව් එකේ හැක් ගැහුවා. මෙයාගේ අනිත් එක්කෙනා මෙයාගේ ලයිව් එකේ ඇවිල්ලා මෙයා හැක් ගැහුවා. ඒක නිසා කික් කරන්න ගන්නවා ලයිව් එකේ. හරිද? දැන් ඒ වෙලාවට නොකර ඉන්න බෑ. මොකද නොකර ඉන්න බෑ. ඌ දෙයක් දන්න නිසායි ඔය කියන්නේ. අනික අතපල්ලෙන් වැටලා නෑ ඇත්ත. එතන අතපල්ලෙන් වැටලා එක එකාට කස්ටම් දෙන්නේ නෑනේ. උඹලා එන්නේ මගේ කස්ටම් එක ඇතුළට. උඹලයි මගේ අතපල්ලේ වැටලා ඉන්නේ. හරිද? ඒක හොඳට මතක තියාගනින්. දෙයක් කියන්න කලින් දෙපාරක් තුන්පාරක් හිතලා කියපන්. ප්ලේස්ලා 11 දෙනා ඉන්නේ BL ස්පාක් කිල් 4ක් දාලා BL TD කිල් 7යි. එතන තවියා කිල් එකක් දාලා මචං පොඩ්ඩක් කිල් එකයි නයිස්. YT කිල් සෝන් කිල් 2ක් දාලා විදු කිල් 2යි කෝබ්‍රා කිල් 1යි සඳු කිල් එකක් එක්ක DM නදුනි කිල් එකක් දාලා ඩෙක්සෝ ගේමින් කිල් 0යි. ඇත්ත මෙතන ආවා මෙතන. දනුජ හයි. බෑනේ කරන්න. මෙතන වැලලෙන්න ගන්නවා හොගාලා. මෙතන වැලලෙන්න ගන්නවා හොගාලා. ඕන එකයි එපා එකයි හැම ලබ්බටම. තේරුමක් නැහැනේ ওই කස්ටම් දෙන එකේ. හීල් කරන එක දාන්න. මේකේ හීලින් දාලත් නැද්ද? සෝරි මචං. සෝරි. හීලින් එකක් දාන්න ඊළඟ එකේ. ඊළඟ එකේ හීලින් පාරක් දාන්න වැඩි ඉවරයිනේ. හරි මොබයිල් සෙට් එකේ ජොයින් වෙන්න ඊළඟ එකට. අපි ආතල් එක ප්ලේ කරන්න. ඊලොල්ලෝ අරගෙන අපිටත් වදේ ඊට පස්සේ අලම කරදරේ. ඔව් ටිපර් උන පළියට ටිපර් පාරක් මෙහි අවైలබල් නැහැ. ඔව් කට්ටියම තේරුම් ගන්න. හරිද? එතන කවුරුත් ටිපර් වෙලා නැහැ. ටිපර් වෙන්න ලෑස්ති වෙන්නත් එපා. තේරුණානේ? පාඩු එනවනම් වරෙල්ලා පාඩු ඇවිල්ලා කස්ටම් එක ගහලා ඵලයව. ආයි එතනින් එහා දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේක බෑනේ කරන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න. ඔන්න රිදිලා එනවා මචං. ඔන්න රිදිලා එනවා. රිදිලා එන ඩයල්. රිදෙනවා. මේවා දකිද්දි රිදෙනවා. ඇස් වලට කටු අයිනවා වගේ නේද? හොඳයි. ඇස් වලට කටු අනින්නේ කටු. මාත් මොබයිල් එන්න. කට්ටිය මොබයිල් වරෙල්ලා. ඒ පාර කිව්ඩා කියන එක පැනල් වනේ මේ. ඔය කතාව නවත්ත ගන්න. දැන් ඔයාලා කියන හැම එකම කික් කරලත් දැන් තව පැනල් කාර්යෝ ඉන්නවලු. ඔයාලා කියන විදිහට ගත්තොත් ඉතින් මෙතන ඉන්න හැම එකම පැනල් කියලා තමයි මට කියන්න වෙන්නේ. ගහන හැම එකටම අපිට පැනල් කියන්න වෙයි එහෙනම්. මන් දන්නේ. ගේම් එකේ තියෙන ලයිව් එක බලන්නත් තමයි කියලා දාන්න. මම ගේම් එක ගහන්නයි ඉඳන් chat එකට ඉන්න කියලා දාලා තියෙනවා. කට්ටි ෂෙයා කරගෙන යන්න. එහෙම ජාර. එන කතා කරලා වැඩක් නැහැ. කට්ටි ෂෙයා කරලා PC දාන්නලු. PC දාන එක මම පොඩ්ඩක් හිතලා බලන්න. පළවෙනි තව කස්ටම් එකක් ගහන්න ඕනේ. ඉවුඩ පැනල් නෙවෙයි බං. කවුද පැනල් කියලා ඇහුවේ කියලාත් දාලා දෙනවා. කවුද පැනල්? මන් දන්නේ. මොකද මට මෙව්ව නැහැ.
ඌව දිහා බලන්න මට මේව නැහැ. වඳුරකට ගැහුවා පැනල් එච්චරයි. මං එහෙම සීන් එකේ තමයි දැන් අපිට ඉන්න වෙන්නේ. උන් කියන විදිහට. YT kill zone. හරි කට්ටිය මෙමුකෝ ඊළඟ කස්ටමර් බලමු මොකද වෙන්නේ කියලා. කට්ටියම ෂෙයා පාරක් දාන්න මචං. අනේ PC දාන්න හාද බං කියලා දාලා තියෙන බලමු. බලමු. අපේ යාළුකම්. ඔව් ඇත්ත. මොඩරේටර් අපිට වැඩකුත් නැහැ. මේ ලයිව් එකේ ඉන්න කොල්ල බාගට බාගයා මොඩ් ගන්න බලාගෙන ආපු උන් නෙමෙයි හරිද? ෆ්‍රෙන්ඩ්ෂිප් එකේ තියෙන්නේ ඔය අනිත් ලොල්ලන්ට නැති එකම දේ තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඒක බලන් ඉන්න බැරි ලොල්ලෝ තමයි ඔය ෆේක් වලින් ඇවිල්ලා බයින්නේ. ඉතර තියාගනින් මතක. ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් යන්නේ. නැතුව මේ මොඩරේටර් මගුලකට නෙමෙයි ඉන්නේ හරිද? එතන මගේ ඉන්න එක මොඩරේටර් කෙනෙක්වත් මේ මගේ කණ්ඩ බලාගෙන ආපු උන් නෙමෙයි. උන් ඉන්නේ ෆ්‍රෙන්ඩ්ෂිප් එකට. හරිද? ඔය ෆේක් ලොල්ලෝ ටික රිදිලා නම් ඉන්නේ ලයිව් එක බලන් ඉද්දි රිදෙනවා නම් ලයිව් එකෙන් යන්න පුළුවන්. හරිද? ලයිව් එකෙන් යන්න පුළුවන්. කනගමන් ඉන්න නිසා මුකුත් කියන්නේ ඔය එක එක ඔව් ඇත්ත. ලයිව් chat එකේ දෙන්න එන්න එපා. තේරුමක් නැහැනේ. තේරුමක් නැහැ. තරහ ගිහින් නෙමෙයි මචං. දෙයක් කියනවා ඈ. කට්ටි ෂෙයා කරගෙන ඊළඟ කස්ටමර් එන්නෝ. කට්ටි ඊළඟ කස්ටමර් එමු. දැන් ලොල්ලෝ වෙන්න එපා. දැන් ලොල්ලෝ නම් වෙන්න ලෑස්ති වෙන්න එපා. එක්සෝ ගේමින් කිල් 4යි TDM නෝටි කිල් 4ක් දානවා මචං. BL TD කිල් 7යි. BL ස්පාක් කිල් 5ක් දාලා නයිස්. අර එනවා 60 කිච්චෝ ටික. මම දන්නවා ඔය මොක්කුද එන්නේ කියලා. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන යන්න. කට්ටි ෂෙයා කරගෙන අපි අපේ ආතල් එකේ යන්න. දනුජ අපි අපේ ආතල් එක ගමු. ලයිව් එකේ ඉන්න සෙට් එක අපි අපේ ආතල් එක ගමු. ලොල්ලොන්ට අවධානය දෙන්න එපා. ෂෙයා කරගෙන යන්න. ෂෙයා කරගෙන යන්න. PL Spark TD ගැම්මක් කලනවා DXO. TDM නෝටියක් ඩවුන් මචං. අවධානය ඉල්ලන්නේ උන්ට අවධානය දෙන්න නැහැ එච්චරයි. අවධානය දෙන්න නැහැ. දැන් ඇති. ඔව්. දැන් ඇති. ඔබට මොනවද කිව්වේ කියලා දාන්න. පන්නි වන්නයක් කියන්නේ all is clear now ඇත්ත. ඒ කියන්නේ ඔක්කොම ක්ලියර් කරලා දැම්මා. ඒ කියන්නේ ආයෙ එන්නේ නැහැ. වටවලියෝ පිරිලා chat එකේ. ඔව්. වටවලියෝ පිරුණා ඒ වෙලාවේ chat එකේ. ඕ සක්කිලි බල්ලා උඹටයි මං කතා කරන්නේ හරිද? උඹ ඔය වැඩේ නවත්තා. හරිද? උඹ මේ වැරදි මිනිස්සෙක්ගෙන් උඹ ඔය ආතල් ගන්නේ. හරි කට්ටියම ජොයින් වෙන්න ඊළඟ කස්ටමර් එකට. ට්‍රාන්ස්ෆෝමර් 2-3ක් ගිනි තියනවා කියලා තාලා තියෙනවා. හරිද? මෙතන රඟන්න ලෑස්ති වෙන්න එපා. මම මේක මොබයිල් මැච් එකක් හදන්නේ මොබයිල් BR කට්ටිය ජොයින් වෙන්න. මොබයිල් ඔන්ලි සෙට් එකට BR එක. උම්මකුද? පැනල් ගහන බල්ලෝ. ගහන ලොල්ලෝ. පැනල් ගහන ලොල්ලෝ. පොඩ්ඩේ දැන් මට කස්ටම් ඉන්ටර්නෙට් එකක් එනවා. හතරක් ඉන්නවනේ අපේ. සහන්. පයිගයි සැඩොයි දනුයි කින්සුයි yes දාලා දෙන්න. හිතන්න ටික ඇවිල්ලා. කවුද බන් දන්නේ? කොහෙන් ආපු ලොල්ලෝ ටිකක්ද කියලා අහන්නේ මම. අවදානේ අල්ට්‍රා ප්‍රෝ මැක්ස්. අද ඊයේ ලයිව් කරන්න පටන් ගත්තේ නෙමෙයි ගහන්නේ. කෝ කොංජල මොකේකද රූම් ෆුල් කරගෙන ඉන්නේ? කොංජ බග් වෙලා? මම ස්පෙඩ් පායිනවා අපේ උන්ට ඉන්නේ. මේ මාට අදාංක මොබයිල් ඔන්ලියක් හදා. ඒක තමයි පොඩ්ඩයි දැන් මොබයිල් ඔන්ලියක් හදන. ඕක යන්න එපා. ඕක ස්ටාර්ට් දෙන්න බෑ. මොබයිල් ඔන්ලියක් කරමු. නෑ ස්ටාර්ට්. හරි මොබයිල් ඔන්ලියක් හදමු මචං. මොබයිල් ඔන්ලියක් හදන්න යාර වල මොබයිල් ඔන්ලියක්. කට්ටිය මොබයිල් වලින් ලොග් වෙන්න. තේරුම නැහැ නැත්තම්. ස්ක්වාඩ් මොබයිල් ඔන්ලි. ටෙස්ලා 32ක් දාමුනේ දැන් නම්. හරි මේක ස්නයිපර් කරලා ගහලා බලමු. ස්නයිපර් මැච් එකක් ගහලා බලමුකෝ මොකද. ඊ කට්ටිය හෙඩ්ෂොට් දාන්න නැහැ. කැරක්ටර්ස් කට්ටිය ජොයින්. පාස්වර්ඩ් එක කියන්නේ බ්ලොක් එමියුලේටර්ස් දාලා තියෙන්නේ.
පාස්වර්ඩ් එක ඇවිල්ලා එකමයි මචං. පාස්වර්ඩ් එන කට්ටිය ජොයින් වෙමු. 135 817 0.87 පාස්වර්ඩ් එක එක. මම පැනල් ෂොප් එකලුත් ඇවිල්ලාලු. ඔව් පොඩ්ඩක් ඉන්න කනෙක්ෂන් පොඩ්ඩක් අවුල්. කනෙක්ෂන් එක පොඩ්ඩක් අවුල්. කට්ටිය ජොයින් වෙන්න කට්ටිය මෙමු. මොබයිල් ඕන්ලි සෙට් එක ජොයින් වෙන්න. මොබයිල් ඕන්ලි එක සෙට් එක ජොයින්. කට්ටිය සෙට් එක. මොබයිල් ඕන්ලි එකක් යන්නේ. මැච් එකේ මොබයිල් ඕන්ලි එකක් යන්නේ. කට්ටිය වෙන්න. මොබයිල් ඕන්ලි කුස්ටම් එකට ජොයින් වෙන්න 14ක් ඇවිල්ලා ඉන්නේ 15ක් ආවා. කට්ටිය හිමීට ජොයින් වෙන්න. වෙමු. පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න. මොබයිල් ඕන්ලි එකක් යන්නේ. කට්ටිය වෙන්න මොබයිල් සෙට් එක ජොයින් වෙන්න. මොබයිල් කට්ටියට හදලා තියෙන කස්ටම් එක. මොබයිල් ගේම්. දැන් කියහල්ලකෝ අරකේ ඉන්න එක පැනල් මේකේ ඉන්න එක පැනල් කියලා. මේක PC ආවමනේ කේස් එක. කැරක්ටර් ස්කිල් ඕෆ් වෙලාද නැහනේ? වෙලාද? ස්කිල් දාමු ලෝඩ් අවුට් එකක්. දැන් කියහල්ලකෝ බලන්න මෙම්බර්ස්ලා 23ක් ඉන්නවා. මොබයිල් ඔන්ලි එකෙන් 24ක් ඉන්නවා. 7 අයින් කරා. 7 SP දාන්න දෙයක් නැහැ. ඒකට පැනහල්ලා. කට්ටිය මෙන්. මෙම්බර්ස්ලා 25යි. මොබයිල් 25ක්ම ඉන්නවා ලයිව් එකෙන්. ලයිව් එකෙන් ආපු මොබයිල් 25ක්ම ඉන්නවා මචං. මොබයිල් ස්නයිපර් එකක් ගහන්න ආව. පාස්වර්ඩ් එක ගහලා ජොයින් වෙන්න. කට්ටිය මෙන්න PC නෑ මචං. ඔයාලට මොබයිල් විතරයි. ඔන්න ආතල් එකේ සෙට් වෙන හැකි. ඔන්න ආතල් එකේ සෙට් වෙන එක මචං. මේකේ ඇති PC කාරයක් නෑ හොඳේ. මේකේ ඇති එක PC කාරයක්වත් නෑ මචං. කට්ටිය මෙමු මචං. කට්ටියම ජොයින් වෙන්න. මොබයිල් ඔන්ලි එකක් යන්නේ. අනිකර මොබයිල් ඔන්ලි එකක් යන්නේ මැච් එක ඇතුලේ. කට්ටිය ෂේප් එකේ පාඩු වෙන්නේ තියෙන්නේ. කිසි කේස් එකක් නෑ කට්ටියට දැන්. ආයි පැනල් කාරයක් 1060වත් නැති මැච්. කට්ටිය මෙන්. හරි නේද? මැච් එක ෆුල් වෙලා ගියා 32 ප්ලේයර්ස්ලා ෆුල්. මොබයිල් 32ක්ම ආවා. මොබයිල් එකේ 32ක්ම ආවා. ඒ අතින් බලද්දි ගොඩක් කොල්ලෝ මොබයිල් ප්ලේ කරනවා. ඒ අතින් සතුටුයි. තීරුමක් නැහැ නැත්තම්. වෙන්නේ නැත්තම්. ෂෙයා කරගෙන යන්න guys. කට්ටිය ෂෙයා කරගෙන යන්න. කට්ටියම channel එක subscribe කරමු. live එක like කරමු. මොබයිල් only එකක් හදලා තියෙන්න ඕන. ඔන්න මොබයිල් only එකක් හැදුවා. පාස්වර්ඩ් එක ගියේ මචං. මම මැච් එක ස්ටාර්ට් කරලා දිගටම තියෙන කස්ටම් කේස් එකක් නැහැ හොඳේ. OX ඉන්නවා, ඉසුරුවා ඉන්නවා, ලීඩර් ඉන්නවා, දඟයා ඉන්නවා, BL ස්පාක්, AC ටෙඩි. එතන ක්‍රයිම් ඇල්ෆා ඉන්නවා, වෙනම ඉන්නවා, බවුල් ඉන්නවා, OP ඩ්‍රැගන්, ධනු, ටයිගර්, රනි, ෂැඩෝ, ඊගල්, ෆීනික්ස්. එතන සුන්නා ඉන්නවා, යක්ෂා ඉන්නවා, ප්‍රයිම් චෝටු, කවි, ප්‍රසිතා, මාර්යා, යකා, එතන පොඩ්ඩක් ඉන්නවා මචං. හැම්ස්ටර් ඉන්නවා, කණියා ඉන්නවා, ඔන්ලි ෆික්සා ඉන්නවා. මොබයිල්ම 32ක්. මොබයිල්ම ප්ලේයර්ස්ලා 32ක් ඉන්නේ. දැන් බලමු කට්ටියගේ මූවමන්ට් ටික බං. දැන් තමයි කොල්ලොන්ගේ වැඩ බලන වෙලාව. ඉතින් PC කාර්යෝ නෑනේ. ඉතින් PC ලොලන්නවල නෑනේ. PS එක වෙන්නෙම නෑ. කට්ටි ෂෙයා පාරක් දාමු බොයිස්. ලයිව් එකේ ඉන්න සෙට් එක. හරි මේ පැත්තේ නම්බර් 1 ස්ක්වාඩ් එක බහින්න මචං. කෙලින්ම ෂිප් යාඩ් පැත්තට. නම්බර් 2 ස්ක්වාඩ් එක නම් බහි වගේ මාස් ඉලෙක්ට්‍රික්. නම්බර් 3 ඉන්නේ ඔයද ෂිප් යාඩ් වලට පොඩ්ඩක් මෙහයින්. හරි දනුලගේ ස්ක්වාඩ් එක කියන්නේ නම්බර් 4 ස්ක්වාඩ් එකත් මචං මාස් ඉලෙක්ට්‍රික් පැත්තෙන්. නම්බර් 5 එක ග්‍රේව් යාඩ් වලින් බහලා තිනවා.
කවුද මේ යකුසලගේ සෙට් එක මචං කෙලින්ම යන්නේ ඔබ්සර්වේටරි පැත්තට. 7 වෙනි ස්ක්වාඩ් එක සිතාලත් ෂිප් යාඩ් වලනේ. ස්ක්වාඩ් දෙකක් තුනක් ආවනේ ෂිප් යාඩ් වලට. වලියක් යනවා බලමු. වලියක් යනවා වලිය. තාක්. ඉන්නේ. එතන පොඩි වලියක් යනවා මෙතන සර වලියක් යනවා. පාස්වර්ඩ් යන්නේ දිගටම එක හොඳේ. පාස්වර්ඩ් එක යන්නේ දිගටම එක මචං. ඒක ලයික් කරන්න. and ෂෙයා කරද්ද OX කාර්යයක් තියෙනවා ඉස්සරහා ඉන්නවා ලීඩර් ඉන්නවා DX ඒ දඟයා BL එකක් ප්ලේ අයියේ මම මතකද ශාලුක මතක නෑනේ යකුසා ප්‍රයිම් චෝටු කවි මා ගහ ෂෙයා කරන්න ඕනේ යාළුවේ ෂෙයා පාරක් ගහමුද ෂෙයා වුනේ නැද්ද බා නැද්ද ෂෙයා වුනේ නැද්ද හරි මේ පැත්තේ බවී කාර්යන මේ මොකද්ද මේ YT එකට උනේ කට්ටිම සෙට් කට්ටි ටික මැච් එක බලාගෙන යන්කෝ. ඇඩෝලයි සෙට් එක කෙලිම ඔබ්සර්වේටරි නේ. තව කස්ටම් ඕනේ දිගටම තියෙනවා මචං දිගටම කස්ටම් තියෙනවා මචං. කස්ටම් තමයි ඉතින්. කට්ටිය ලයික් කරමු. chat එක වල ටික ලයික් කළා. කරා නැතුව ලයික් කරන්න. chat එක පුළුවන්. chat එක වල සෙට් එක පුළුවන් මචං. Boys මං කන ගමන් ඉන්නේ මයික් කැම් එක ඔෆ් කරනවා ඔෆ් කළා දාමුනේ ඔෆ් කළා දාම මං කන ගමන් ඉන්නේ කට්ටි ෂේප් එක ප්ලේ කරගෙන මං කන ගමන් ඉන්නේ මචං ඊළඟ ගහන කස්ටම් එක මොකද්ද කියමු කියලා කියමු මචං අම්මනම් වානා කස්ටම් තමයි ඕන ඇත්ත කට්ටි ලයික් කරලා ෂෙයා කරන්න මං කන ගමන් ඉන්නේ බොයිස් ඔයාලා කාලාද
ආයේ AWM කස්ටම් PC කට්ටියට නෑ. PC කට්ටියට වෙන මැච් එකක් හදලා දෙන්නම්. ආයේ AWM මැච් PC කට්ටියට හදලා දෙන්නේ නෑ මම. ඒක ගැන දෙතුන් පාරක් හිතනවා ආයි. ඔගොල්ලෝ කාලා දින්නේ මං කන ගමන් ඈ ඕනේද ජෙලින් පුඩින් කට වත් කාලා වත් කාලා ඩෙසර්ට් හදලා දෙන්න ඩෙසර්ට් එකක් දෙන්න. ඔය chat කරන්න එපා මචං මට කියවන්න විදිහක් නැහැ කද්දි. දෙන්නම් මචං දාන්න එපා පනවා අන ගමන් ඉන්නේ මට chat බලන්න බෑ කට්ටි ෂෙයා කරමු බලන් ඉන්න සෙට් එක දිගටම තියෙන කස්ටම් මම කන ගමන් ඉන්නේ මචං කැම් එක ඔෆ් කරලා තියෙන්නේ කට්ටි ෂේප් එක ගහගෙන යන්න කන ගමන් ඉන්න දැන් මට පොඩි ටයිම් එකක් දෙන්න දිනුජේ වෙල්කම් ටු ස්ට්‍රීම් කොල්ලෝ සෙට් වෙන හැමෝම ලයික් කරමු සෙට් එකයි ඉන්න හැමෝම බලන් ඉන්න කට්ටිය
දනුජ ඩවුන් දනුජ කියන්න මං කනගමන්නේ හරි මං කාලා ඉවරයි එහෙනම් කොල්ල අපි ගියා
මැච් එක දාන්න එපා මං ඊළඟ පාරේ එනවා. කොහෙට දෙන්නේ? මොකද්ද මේ සිස්ටම් එක? මේ හර්ට් එක 500 කියලා ගහමු. දහන්. දන්නේ නෑනේ වාලා ඉන්නේ අපරාධ අර BL එකේ උතරා ඒ අරු දාපු එක බලන්න කුණාම දන්නේ හර්ට් එක 500 කියලා මේ අහපන් BL කොහොමද ෆෝන් එන්න ඊලා මේ මොකද්ද කාරි දැම්මේ අරු කැඩුවානේ බා නෑ අරු නීති කියලා දැන් අපිට අනවශ්‍ය තොරතුරක්. එතන අපිට අනවශ්‍ය තොරතුරක්. අම්මෝ මරු විවට මාත් යන්නේ නේ. ඉරිවෙන රික්වෙස්ට් ගොඩක් තියෙන්නේ මේ එකක්වත් ඇක්සෙප්ට් කරන්න බෑ. මොකද කියනවා නම් ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක ෆුල් ෆස්ට්ලා ප්‍රීම් පුළුවන් 300යිනේ. 300ම ෆුල් මචං. 70ක් ඔන්ලයින්. 70ක් ඔන්ලයින් නේ. ඇත්තනේ. ලයිව් එක කට් වෙලාවද? ලයිව් එක කට් වෙලාවද? නෑ නේද? මේ BL එකේ කොල්ල හොඳයි නේ බං. මොකද්ද සීන් එක කියලා දාසම නෑ. සීන් ගිහිල්ලා. කුණ්ඩ පිස්සු. කුණ්ඩ පිස්සු. BL එකේ කොල්ලෝගේ කිසි අවුලක් නෑ. හරි මොකද්ද අපි ප්ලේ කරන්නේ මචං? මොකද්ද අපි ප්ලේ කරන්නේ chat එකේ කොල්ලෝ ටික? නෑ උන් මේ කී හිටියේ මෙතන මේ වෙන සීන් එකක් වෙන සීන් එකක් ගැන උන් කී හිටියේව. අපිට ඒක අදාළ නෑ. BL කොල්ලෝ ටික එනවා කොහොමද? BL ලොලෝ කියලා දාස. හදහන් ඕක හදහන්. අරුගේ ඉල්ලහන්කෝ අරුගේ ඉල්ලහන් අරුගේ මොකක්ද ඕනේ? මොකක්ද ඕනේ? ඈ? BR මේ e-sport එකක් හදන්න. ඔය PR e-sport එකක් හදන්න යන්නේ කට්ටිය ජොයින් වෙමු. PR e-sport එකක් හදන්න යන්නේ. කට්ටිය සෙට් වෙන්න. PR e-sport පාරක් ගමු. PR e-sport mode. Sport mode එකකින් ඉන්නේ same setting as the matches unless. ඒ කියන්නේ මේ normal ම විදිහට තියමුනේ. ඒ කියන්නේ e-sport mode දාලා normal ම විදිහට තියන්න කියන දැන් කියන්නේ නේ. sport mode විතරනේ දාන්න කිව්වේ නේ. දැන් තියෙන විදිහටම තියන්න පුළුවන් නේ. ඕකේ නේද? මේව normal ම විදිහට e-sport mode එකක් ගහලා බලමුද? කියන්නේ තනිකර BR rank එකක් වගේ තමයි. මොකද කියන්නේ කට්ටිය කැමතිද? කට්ටිය කැමතිද කස්ටම් එකක් තමයි කස්ටම් එකක් තමයි. මොකද්ද මැච් එකේ? ඕක මේක e-sport mode. ඒ කියන්නේ තනිකර normal BR විදිහට තමයි ගහන්නේ. unlimited wall ඒව මොකුත් නැහැ. හරි. එහෙනම් මම මැච් එක හදනවා ඈ. තනිකර e-sport විදිහට තියෙන්නේ. හරිනේ. එන හැදුවා. password එක. password එක 135 867 925. ඔයාලගේ ස්ක්වාඩ් අරගෙන ඉන්න කලින් වගේ. කලින් වගේ ස්ක්වාඩ් අරගෙන ඉන්න මචං. 135 867 925. password එක ගහලා කට්ටිය join. PL එකේ කොල්ලෝ ටික නම් ආවා. කට්ටිය වෙන්න ඔයාලගේ ස්ක්වාඩ් අරගෙන ඉන්න PL එකේ කට්ටිය නම් හරි. UNS එක සෙට් එකක් ඉන්නවා කට්ටිය සෙට් වෙමු. කට්ටිය සෙට් වෙමු. කණියලා එනවා, ජුවන්ලා එනවා. කට්ටිය මෙන්න කස්ටමර් එනවා. මම මෙහෙම මියුට් දා ගන්නවා. දාගත්තා. මේ බොයිස් මේ කස්ටම් එක තනිකරම යන්නේ normal BR rank විදියට. මේ කියන්නේ unlimited demo wall මුකුත්ම නැහැ. තනිකර e-sport mode එකක් යන්නේ කට්ටිය ගහගෙන යන් කාටවත් unlimited මෙව්ව මුකුත් නැහැ. තනිකර BR rank එකක් ගහුවාගේ තමයි guys. මේ මම මේකේ PC කට්ටියට chance එක දීලා තියෙනවා. මම මේ custom එකේදී විතරයි ওই scene එක බලන්නේ. PC PC මම මේ ෂැඩෝ අයියෝ රූබියන් කට්ටිය join වෙන්න. join වෙන්න. කට්ටිය වෙන password එක කියන්නේ
පාස්වර්ඩ් එක කියන්නේ කට්ටියම සෙට් වෙමු. කට්ටියම සෙට් වෙමු මචං. කට්ටියම සෙට් වෙමු. පාස්වර්ඩ් එක කියන්නේ. මේ පාර PC කට්ටියට ඇක්සස් තියෙනවා. මේ පාර PC කට්ටියට ඇක්සස් තියෙනවා. අරු කතා කරන එක තමයි මම බැරිම තැන මයික් ඕෆ් කරා. මම බැරිම තැන මයික් එක ඕෆ් කරා. 135 867 925 කට්ටිය ඉස්ලා 21 කොංජාවද ඉන්සයිඩ් නෝ එක්ස් මේ කට්ටියක රික්වෙස්ට් ගන්න දෙයක් නැහැ මචං. කට්ටිය තරහ වෙන්න එපා බොයිස්. මේ ගන්න දෙයක් නැහැ මචං. ෆ්‍රෙන්ඩ්ලිස් පුල් මම ඕෆ්ලයින් කවුරු හරි ඉන්නවනම් බලලා නැද්ද කියලා බලලා ගන්නම් කට්ටියව ගද්දි. කට්ටිය අද නම් මලම කරදරයක් වුණේ යා ලයිව් එක. පායනවා. එනම ඇණයක් වුණා අද නම් ලයිව් එක. සිතාවටම අප්පිරියලා ගියා. මේ වගේ දවසුත් තියෙන්න බෑනේ. හොඳයි. මාරම දවස් මේවා. කට්ටිය ලයික් කරන්න මචං. ලයිව් එකේ ඉන්න කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයා කරලා ගන්න. අරේ මුන් ටිකක් කියලා ගන්න. අරේ සෙට් එකක් කියලා ගන්න. මොකක් හරි වලියා සෙට් ඒ වගේ හැබැයි. මොකක් හරි වලියා සෙට් ඒ වගේ. කට්ටියම ලයික් කරන්න. කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා ජොයින් වෙන්න 28යි. දැනට 28ක් ඉන්නවා. ඒ තියෙන්නේ. ඔබටයි එන්න 29යි 30යි තව දෙන්නට එන chance එක තියෙනවා live එකෙන්. තව දෙන්නෙක් එන්න ඉක්මනට normalම විදියට ගහන්නේ. මැච් එක තනිකර normalම විදියට තියෙන්නේ. 135යි 867යි 925 මචං. පාස්වර්ඩ් එක 1. තව දෙන්නෙට එන්න chance එක තියෙනවා. දෙන්නෙක් එන්න ඉක්මන් කරලා. ගේම් chat එක බලහම බලන්න දෙයක් නැහැ. ඉතින් මේ අම්මෝ කවුද easy කියන්නේ? ඔව්. සෙල්ලයි හරි කියලා ස්ටාර නෑ නේ හරිද? ආතල් ගන්නවා බෑ. නැති වලියක් නෑ. කවුද වැක්කිච්ච එක? වැක්කිච්ච එකට BS. ලයිව් එකේ බලන සෙට් එක ලයික් කරමු. ලයිව් එකේ බලන සෙට් එක ලයික් කරමු. හරි අපි ඉන්න ප්ලේස්ලා 30 එනේ ඉන්නේ 31 වුණා. 32 නම් වෙන්නේ නැති කාගේ සෙට් එකේද? UNS එකේ කොල්ලේ. UNS එකේ ඩයල් එකක් නෑ මචං. දැන් BL එකේ ස්පාක් ගිමා ක්‍රේසි ටෙඩි ඉන්නවා. එතකොට එලිසෙට් ඉන්නවා. වයිට් එකෙන් මේට් ඇවිල්ලා ඉන්නවා. අනියා ඉන්නවා. රිසි ඇවිල්ලා ඉන්නවා මචං. කියාවේ ගානුම් බා. උම්ම කුඩ. පැනව ගාන බලලෝ. ඔරිය ඉන්නවා. බ්‍රික්ස් කාර් ඉන්නවා. ඉසුරු ඉන්නවා. මම බැලුවා මේ රූබියා මට මයික් එකක් කොට් කරලා කතා කරනවාද කියලා. රිඩීම් එකක් කියලා මතක් වුණේ ඊට පස්සේ. ස්කයර් ඉන්නවා. මෙසි ඇවිල්ලා කින්සෝ අපේ දනුජ ඉන්නවා. හස්ලර් ඉන්නවා. ටයිගර් ඉන්නවා. ෆීනික්ස් විමු එක සුල්තානා යකුසා UNS ෆොටෝමැක්ස් නෙමේ 40max SLWR වෙනම් ඒත් එක හෙෂාවන් ටොප් ඉන්නවා ස්ටයිසර් ඉන්නවා ටැපා ඉන්නවා නදන් ඉන්නවා OP ඩ්‍රැගන් ඉන්නවා ෂැඩෝ ඉන්නවා ඊගල් ඉන්නවා සික්ස් නෙවලා ඉන්නවා රූපි ISI ඉන්නවා ඔන්න ඔය විදිහට ස්ක්වොඩ් සෙට් එක යන්නේ BL එකෙන් පටන් ගමුනේ BL එකේ කොල්ලන්ගෙන් පටන් ගමු නේද BL එකේ කොල්ලන්ගෙන් පටන් ගමු නේද හැට රොබ්ඩක් ගියා හැට රොඩ්ඩක් ගියා කියනකො හරි කට්ටි ෂෙයා කරමු මචං නම්බර් 1 ස්ක්වොඩ් එක කොහෙටද බයින්නේ නම්බර් 1 ස්ක්වොඩ් එක මම හිතන්නේ මෙතන සිප් ලයින් එකෙන් සෙන්ටෝසා ඇයිලා යයි ඒ රිසියා ඩවුන් වෙලා ඉන්නවා කවුද මේ සෙට් එක බහලා ඉන්නේ හරි රෙඩ් ස්ටයිසර් ඉවරයි ෂැගී ඉන්නවා වයිට් මේට් ටවුන් ටික ඇවිල්ලා තියෙන්නේ මචං මේ අඩෝ සකුරා ගැම්ම වයිට් මේට් අකුරා ගැම්ම බලහල්ලා හරි තුන්වෙනි ස්ක්වොඩ් එක ගත්තා තුන්වෙනි ස්ක්වොඩ් එකේ ඉන්නේ පීක් වලයි හතර වටේ ඉන්නේ මචං උන් එක තැනක නැහැ ඉතින් RSL එකේ ස්ක්වොඩ් එක ගත්තොත් ඩබලක් එක තැන අනිත් ඩබල ඉන්නේ මචං කෙලින්ම සෙන්ටෝසා වලද ඔව් අනිත් ඩබල ඔක්කොම යනවා මචං සෙන්ටෝසා වලට BL එකේ කොල්ලොන්ගේ මහන්න යන්නේ BL එකේ කොල්ලෝ සෙට් එක තාම පාලමේ මචං BL එකේ කොල්ලෝ සෙට් එක තාමත් පාලමේ RSL එකේ සෙට් එක කෙලින්ම සෙන්ටෝසා වලටම බහැලා ඉන්නේ RSL සෙට් එක තාමත් සෙන්ටෝසා වලටම බහැලා මචං BL එකේ කොල්ලෝ සෙට් එක කැපෙනවා BL එකේ කොල්ලෝ සෙට් එක කැපෙනවා මචං මුන් ඔක්කොම ලයිව් බලන් ඉන්නේ
උන්කෝ ලයිව් බලන් ගහනවා හොඳයි පාර. DL එකේ සෙට් එකේ ෂේප් එක යනවා මචං මාස් පැත්තට. කවුරුත් යන්නේ නැහැ. ටෙඩි කියන එක විතරයි යන්නේ මචං මේ පැත්තට. හොඳයි. ඉතින් UNS එකේ සෙට් එක කේස් යන්නේ නැහැ නේද? RSL Shadow ලා ඔබ්සර්වේටරි පැත්තේ ඉන්න තව සෙට් එකක්. UNS එකේ සෙට් එක කෙලිම බහලා තියෙන්නේ මේ ලූට් zone තමයි බහලා තියෙන්නේ කෙලිම. කටි ලයික් 50 කරමු. 150. කටි ලයික් 150 කරමු. කට්ටිය ලයික් 150 කරමු. ඇගහුව වැඩි දැන්. ඔබ රැගෙන ඉන්න RSL Shadow හරි උගුර left අජා. උගුරක් දාන්න එනවා. යාලා මරා ගන්න ට්‍රැක් හොයන්න කියලා දාලා මහා අප්පිරියයි අදන. අනිකරම මහා අප්පිරියයි අදන. කොහෙන් ආපු ලොල්ලු ටිකක්ද මන්ද ෆෝම් උනේ බා. කොහෙන් ආපු ලොල්ලු ටිකක් ෆෝම් වුණාද කියලා මට හිතා ගන්න බැහැ. share करूं कट्टीम share पारत दाव मचा like kurala comment kurala share kurala ගන්න share करूं කට්ටිම share करूं BL එකේ set එක කෙලිම මාස් පැත්තටම ගියා මචං RSL එකේ set එක තාමත් සෙන්ටෝසා වල God Phoenix කට්ටිය මචං පොචිනොක් වලට බහැලා අපේ අනිත් සෙට් එක කාලා RSL එකෙන් ස්ක්වොඩ් දෙකක් ඇවිල්ලා දෙනවා RSL එකෙන් ස්ක්වොඩ් දෙකයි රූපිලා කෙලින්ම ඔබ්සර්වේටරි නේ කවුද බුකියක් දැම්මේ ඉමාෂ්ගේ බුකිය ඊලත් කේස් එකක් නැහැ නේ කොරිය නයිස් අවුලන් එගිය අවුලක් නැහැ BL කාර්යය කේස් එවනේ කට්ටිම ෂෙයා කරමු කට්ටියම ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ෂෙයා පාරක් දාමු. ලයික් කරමු, කමෙන්ට් කරමු, ෂෙයාර් කරමු. සබස්ක්‍රයිබ් කරමු. පොඩ්ඩක් ඉන්න සිටින්න ෂෙයා කරගෙන කට්ටි ෂෙයා කරගෙන වලියක් නැහැ නේ වන්තාම සෙට් වෙන්නේ නැද්ද වලියක්වත් මේට්ලා සෙට් එකේ ඉන්නවද මේට්ලාගේ සෙට් එක වයිට් මේට්ලා නැහැ කියන්නේ වලියක් ඇත්තෙම නේද ස්ක්වාඩ් ඔක්කොම එක එක ලොකේෂන් වල ස්ක්වාඩ් ඔක්කොම එක එක ලොකේෂන් වල සෝන් ලඟ වෙනකම් ඉන්නවා අරුන්ගේ කොල්ලෙක් ඩවුන් හරි බ්‍රික්ස් ලගාව වලියන්නේ හරි එලකිරි බ්‍රික්ස් ඩවුන් මුංගේ අනිත් සෙට් එක ඉතින් වෙන තැන් වල නේ වලියක් යන්නේ වෙන වලියන්නේ white metal කේස් එකක් නෑ normal එක කියන්නේ BL ස්පාක් RSL AZR ටපා මිල් වල සෙට් එකත් මචං සෙන්ටෝසා වල නෑ සෙන්ටෝ ඉපියට් පැත්තට බහලානේ PIP කවිය බුකියක් දාලා කණියා බලහන් කණියා නෑ නේද මැච් එකේ කණියා ආවා වගේ මතකයි කණියා නැද්ද වෙන්නේ කණියා white mate එක ගිහිල්ලා white mate down මචං ෆීලා ගහලා තියෙන වයිට්ට ෆීලා ගහලා වලිය බලමු යාලකෝ මේ තියෙන වලිය අනිලගේ සෙට් එකට ගහනවා මචං වයිට් මේට් ඉවරයි උන්ගේ වයිට් මේට් ඉවරයි ශැගියත් එක තැන මූ ඔෆ්ලයින් ද කොහෙද TX රිසියා ඉන්නවා මම හිතන්නේ හීල් කරයි හීලින් පාරක් ගහන්න යන්නේ හරි එස් යන්න හීල් කරා වයිට් මේට් හීල් වුණා මචං යාගේ පැත්ත ෆිලා කණියට ගැහුවා මචං කණිය ඩවුන් මචං වයිට් මේටුයි රිසියත් ඉවරයි උන්ගේ වයිට් මේට් විතරයි ඉතින් තනියෙන් ඉන්නේ වයිට් මේටුත් එතෙන්ටමයි බහින්නේ වයිට් මේටුත් ආසනල් එක පැත්තටමයි බහින්නේ මචං අම්මට සිරි වෙනවා ෂැගි ඇල්ලුවා නේ උංග සුපිරි
ඒ සෙට් එකම ශැකිය ඇල්ලුවා. තව කලියක් ඇයි වගේ. රූබිලා සෙට් එකක් තියෙනවා. හරි. white mate tie down. white mate tie down නම් මචං ෆිලා ෆයර් වෙලා. ෆිලා ෆයර් වෙලා තව එකෙක් බැස්සා. nice. කණියා නේද මේ බැස් එක? කණියා නේද බැස් එක? හරි. අයියෝ පින් එක බං. අදේ උනේ පින් එක. ඒයෝ පින් එකට මොකක්ද උනේ? පින් එකට ලොකු දෙයක් වුණා. පින් එකට නම් ලොකු දෙයක් සිද්ධ වුණා. චැට් එක දෙවුනේ. රකකෙල්. හරි ගියා හරි. ෂෙයාර් දාමු කට්ටියම ෂෙයාර් දාමු. ෂෙයාර් ගහගෙන යන්න මචං. බෆර් එකක් යනවනේ. බෆර් එකක් යනවා ටිකකින් හරියයි. බෆර් එකක් යනවා ටිකකින් හරි. අම්මා. උන්ගේ සෙට් එකෙන් කණියා විතරයි මචං ඉන්නේ. උන්ගේ සෙට් එකෙන් කණියා විතරයි ඉන්නේ. හරි කණියාව පන්නනවා. හරි කණියක් ඩවුන් මචං. රූබියා ගහලා දැම්මා ISI ගේ. white mate ලා ටික ඉවරයි. කණියලත් ඉවරයි. හරි බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. අපේ අනිත් RSL ගේ ස්ක්වෑඩ් ටික නම් මැරිලා. උන් ටික ඔක්කොම වයිප් වෙලා ගියා. තාම හරි නෑ බ. අරුන් සෙට් එක ඉවරයි. RSL එකේ අපේ මෙසීලාගේ සෙට් එක ඉවරයි. ආම ඉන්නේ රූබියයි, ටැන්ටයි, ෆිලයි, ඇඩොයි විතරයි. white mate ලා ඉවරයි. white mate ලා සෙට් එක ඉවරයි. කණියලා ඩවුන්. BL එකේ කොල්ලෝ ටික මොකද කරන්නේ? අයියෝ පින් එක හරියන්නේ නැහැ නේ බං. මොකද මේ? හරි ගියා. හරියන්නේ නැහැ කිව්ව විතරයි පින් එක හරි ගියේ. හරියන්නේ විතරයි පින් එකත් හරි ගියා ඔයි. ෂෙයාර් කරන්න. කට්ටි ෂෙයාර් කරන්න. ලයිව් එක කොල්ල සෙට් එක ලයික් කරලා ෂෙයාර් කරලා සපෝට් එක. අවතන්. හරිනේ. මේ පැත්ත හරි නේද? කේස් යන්නේ නේද? ලයිව් එක හරි ගියානේ. හරි අපි යන් ඊළඟට BL ස්පාර්ක්ලා නම් පීක් පැත්තට නේද දුවන්නේ. කොල්ල සෙට් එක පීක් පැත්තට යනවා. බ්‍රික්ස් කාරේලත් ගහනවා මචං. බ්‍රික්ස් කාරේලා කාටද ඒ ගහන්නේ? UNS එකේ සෙට් එකටද? ෆීනික්ස් ලට. රූබි රොන් টොප්. යකුසයි ෆීනික්ස් විතරයි ඉන්නේ මචං. යකුසට හීල් කරගන්න බැරි වගේ ෆීනික්ස්. අනේ. ෆීනික්ස් හීල් කරපන් අරු මොකද්ද බං අර කරපු මෝඩ වැඩේ. හරි. යකුසා ඉල්ලන් කෑව මචං. අර ෆීනික්ස් අර අච්චර ඩවුන් වෙලා ඉද්දි යකුසා කියන කොල්ලා මචං අරුගේ කිල් එක විතරක් දාගන්න ගියා. රුජාරිත. හොඳයි. හරි අපේ RSL එකේ අනිත් සෙට් එක ගත්තොත් ෂැඩෝලා. ටිකනේ මචං නෝමල් එකේ ප්ලේ කරනවා මීල් පැත්තට වෙන්න. BL ස්පාර්ක්ලා තාමත් පීක් පැත්තේ යනවා මචං. කොටටුව පැත්තට. බික්ස් කාරේලා කෙලින්ම ක්ලොක් ටව් වෙලා හීලක් ගහන්න යන්නේ. යකුසා තත් හීලක් ගැහුවොත් තමයි ඉතින් මෙතන ගොඩ යන්නේ. UNS ඔය බටරයි ගිල්ඩ් එකනේ. පෙෂන්ට මුංගේ 3 දෙනයි තාම ඉන්නේ. මුනුත් ඉන්නවා තාම. ඉරබ්බෙමක් කොනේ. ගම්. හරි යකුසලා සෙට් එක හීල් කරා මචං. යකුසගේ ස්ක්වෑඩ් එකත් ඔන්න හීල් වුණා. දැනට ස්ක්වෑඩ් 1 2 3යි 4ක් ෆුල් ස්ක්වෑඩ් 4ක් එක සෝලෝ 3ක් ඉන්නේ. සෝලෝ 3ක් කියන්න බෑනේ ඒකට. triple quad. Triple members. යකුසා සෙට් එක පීක් වලනේ. BL ත් මචං පීක් පැත්තට බහි වගේ. කකෝ thank you so much. ඉතින් විමෝ ගහගෙන යන්න. RSL එකේ සෙට් එක තාම පීක් වලට එන ගම සෙට් වෙයි වගේ වලිය. BL එකේ සෙට් එකත් පීක් වලට දුවගෙන එනවා. බ්‍රික්ස් කාර්යය ඉසුරුයි. තාම පීක් මැද්දේ. මම හිතන්නේ වලිය මැද්දට මුන් එන්නේ. ගොඩ් ෆිනික්ස් ඉවරයි. විමු සුල්තාන් යකුසා එකේ එනවා. UNS එකේ සෙට් එක ගහලා දෙන්නේ. මෙතන මැද්දට කොටු වුණොත් නම් ඉතින් මෙතන ස්ක්වෑඩ් දෙක තුනක්ම වයිප් වෙයි වගේ. ඔක්කොම එක වගේ බං ඇත්ත බං. ඔක්කොම එක වගේ. එහෙම සීන් එකක් තියෙනවා. හරි. ජුවාන් රෂ් කරා. ජුවානය රෂ් කරා රූට. රෂ් කරා ජුවානය. නයිස්. අරුන්ගේ ටීම් එක වයිප්. අරුන්ගේ ටීම් එකත් වයිප්. යකුසලගේ ටීම් එක වයිප් වුණා. රූබි කිල් එකයි ෆිලා කිල් 7ක් දාලා. යකෝ මේ BR එකේ ෆිලා තමයි ෆයර් වෙලා ඉන්නේ. ෆිලා කිල් 7ක් දාලා වෙල් ප්ලේ. ටැන්ටා කිල් එකයි ෂැඩෝත් කිල් එකයි දාලා තින්නේ. හේෂොන් টොප් කිල් 2යි UNS කිල් 2යි මචං. එකක් කැවනම් වල
ඉතින් බ්‍රික්ස් විතරයි මචං මේ ටීම් එකෙන් ඉන්නේ. මේ ස්ක්වාඩ් එකම බ්‍රික්ස් කාර්යය විතරයි ඉන්නේ. BL එකේ සෙට් එක පල්ලෙහාටම කැපෙනවා මචං. BL එකේ සෙට් එක තාමත් පල්ලෙහාටම කැපෙනවා. මුන් අර টොප් 10 අදින සීන් එකක් තියෙන්නේ. මුන් අර টොප් 10 අදින සීන් එකක් තියෙන්නේ. අයියෝ කියලා දාලා තියෙනවා රැප්ටර්. අයියෝ කියන්නේ මොකෝ කේස් එකේ රැප්ටරේ. රැප්ටරේ මොකද උනේ? වෙල්කම් ටු ස්ට්‍රීම්. thank you live එකට සෙට් වුණාට. වෙල්කම් ටු ස්ට්‍රීම්. රැප්ටර් මොකද උනේ? ඔයා තව වෙලා ඉන්නවද? BL එකේ සෙට් එක නම් ඉමෝට් දාලා හැංගෙනවා. UNS එකේ සෙට් එක RSL එකට සෙට් එයි වගේ. ආ ප්ලේස්ලා 11 ඉන්නේ. ප්ලේස්ලා 11 ඉන්නේ. හොඳයි UNS එකට වැදුනා. වෙනම හෙෂා මේ මුන් සෙට් එක වලිය මැද්දේ මේ BL එකේ සෙට් එක යන්නේ නැහැ බං. අපි ලයිව් බලන්නේ දින්නේ අඩෝ. ගිහින් ගහපන් අරුණ්ඩ. මොකෑ කරන්නේ? පුතුනේ නෑ. එහෙනම් මුන් සෙට් එක යන්නේ නැහැ බං අරුන් දෙන්නගේ වලිය මැද්දට. හරි. UNS එකේ සෙට් එකෙන් හෙෂත් ඉවරයි වෙනමත් ඉවරයි. UNS එකේ කොල්ලා විතරයි ඉන්නේ RSL. හරි. RSL vs BL සෙට් වෙන්න යන්නේ. RSL එකයි BL එකයි සෙට් වෙන්න යන්නේ මචං. අම්බෝ ෆිලා ගහලා දැම්ම මචං. ෆිලා කිල් 9යි. හරි BL එකයි RSL එකයි විතරයි තියෙන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. BL එකයි RSL එකයි විතරයි ඉන්නේ. බලමු ගයිස් මොකක් හරි වෙයිද කියලා. මුන් මෙහෙට වෙලා හැංගිලා බං. මුන්ගේ සෙට් එක මෙහෙට වෙලා හැංගිලා. හරිද? ඇමිල් වලින් ඇඩ් යනවා මෙන්න කියලා තරතිස්. මන් දෙමළ නේකයි. අපි හැකියාවෙන් ගන්න උඹ. උම්මකුද? පැනල් ගහන බල්ලෝ. දනුජ. පැනල් ගහන බල්ලෝ. BL එකේ සෙට් එක කණුවක් ගාව මචං ලයිට් කණුවක් බදාගෙන BL එකේ කොල්ලෝ ටික ලයිට් කණුවක් බදාගෙන මොකක් වෙයිද දන්නේ නැහැ මචං. RSL එකේ සෙට් එකත් එනම පැනික් වෙලා ඉන්නේ. ස්ක්වාඩ් දෙකම පැනික් මචං. ස්ක්වාඩ් දෙකම පැනික් වෙලා ඉන්නේ. හරි BL එකේ සෙට් එක රෂ් කරනවා. BL එකේ සෙට් එක රෂ් කරනවා මචං. ෂැඩෝ නම් දැක්කද කොහෙද? ඊගලයා දැක්කා. ඉලත් ෂේප් එක යනවා රූබියා. හරි එකෙක් දැනටවත් මැරිලා ගියා මචං. එකෙක් දැනටවත් නොක් වෙලා ගියා BL එකේ. BL එකේ ටෙඩියා ඉවරයි. වෙලාවට වාසනාව තියෙනවා උට. වැදුනා මචං හික් ගෑවෙන්න මේ. අම්බෝ ග්‍රැනේඩ් පාර යකෝ. හරි මේ පැත්තෙන් තරුෂයා ගහනවා. තරුෂ නැන්නේ. තරුෂ නෑ. දා ග්‍රැනේඩ්මයි ෆිලා ග්‍රැනේඩ් එකෙන්මයි ගේම්ම ගහන්නේ. කවුද අර අරයාගේ ISI එකේ නැත්ද? හරි සැර වැදිලා ගිමා ඩවුන්. BL එකේ ගිමා ඉවරයි. තාම RSL එකේ ඔක්කොම ඉන්නවා. RSL එකේ BL එකේ තුනම ඩවුන්. BL එකෙන් ටෙඩි විතරයි ඉන්නේ. RSL එකේ ඔක්කොම ගහලා දැම්ම මචං BL එකට. RSL එකේ කොල්ලෝ ටික BL එක වට කරා මචං. ඉට්ස් කවි. ඉසි වැඩි. වැඩිනේ. ඉසි වැඩි. ඒක ඊසි වැඩි වුණා. ස්නයිප් එකක් දෙන්නකෝ. ඇවිදින් ඉඳ ගන්නකෝ. ආවක් කියන්න තියෙන. හරි නේද? ඒත් එක මේ කස්ටම් එක නිමා වී අවසానයි. මගේ කනෙක්ෂන් වල මොකක් හරි එරර් එකක් තියෙනවා. එමියුලේටර් එක පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරන් යමු. එමියුලේටර් එක පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරන්. පොඩ්ඩයි. ඊවෙනකන් ලයිව් කරනවද දැන් කියලා දාලා තිනවා. ඊවෙනකන්ද කරන්න ඕනේ කියන්නකෝ බොයිස්. බොයිස් විතර නෙවෙයි බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. බොයිස් ඇන්ඩ් ගර්ල්ස් කීවෙනකන් ඕනේද කියන්නකෝ. ඊවෙනකන් ඕනේද කියලා කියන්නකෝ යා. ෂෙයා කරන්න. හරි එමියුලේටර් එක නම් රීස්ටාර්ට් වුණා. එමියුලේටර් එක නම් රීස්ටාර්ට් වුණා. කට්ටියම ෂෙයා කරමු. කට්ටියම ෂෙයා පාරක් දාමු මචං. ඉන්න ඩිස්ප්ලේ කැප්චර් එක. කට්ටියම ෂෙයා කරන්න. ෂෙයා පාරක් දාන්න. දන්නේ නැහැ මන් 9:30 වෙද්දි නිදි කියලා දාලා දෙන හොඳ වැඩේ. අපි දිනමු ටීම් එකත් එක්ක පොඩ්ඩක් කතා කරන්නේ නැද්ද කියලා දාලා කතා කරන්න යන්න ඕනේ. අපි දිනපු ටීම් එකත් එක්ක කතා කරන්න යන්න ඕනේ. අපි ඒගොල්ලන්ගේ මේ මොකක්ද ඒකට කියන්නේ? ඒගොල්ලන්ගේ මොකද්ද බං? ඒගොල්ලන්ගේ ෆීඩ්බැක් එකක් ගන්න ඕනේ මැච් එක ගැන. යා අපි ඒගොල්ලන්ට ෆීඩ්බැක් එකක් ගන්න. විසල් නිවුස් එකෙන් යා විසල් නිවුස්. පොඩ්ඩයි
අත්දැකීම ගැන කියන්න දකින්න බෑ ගන්න කියන්න මේකට හරි මේ ප්‍රශ්න විචාරාත්මක වැඩසටහනකයි ඔබ විසෙන්නේ මේ ඇවිල්ලා විසල් නිවුස් මේ හරි මේකේ ඉන්න ලීඩර් කියන්න බලන්න ඔයාලට මොකද්ද දැනෙන මෙව්ව එක දෙන්න බලන්න BL එකට ගැහුවාම එන ෆීඩ්බැක් එක අපිට Oh man. ඔස්කරානේ බා I should have finished those deep fried chicken Hey, wings last Randa. night. I'm starving. මොනාද මං ක්ලෝස් කරන්නේ කෝ රූබියව ගනි කෝ රූබියවත් ගනි අඩේ මේ හරි දැන් අපිට අර කලින් එකේ 2 AC කියපු කට්ටිය කෑවනේ ඒක තමයි ඒක ගැන තමයි මං අහන්න හැදුවේ හරිද මේ මැච් එකේ ෆීඩ්බැක් එකක් දෙන්න බලන්න RSL එකත් versus BL BLද DLද මොකද්ද බං BL ඔව් BL මැච් එක ගැන මොකද්ද කියන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මේ විසල් නිවුස් මම අහන්නේ මගේ ගැලන්ට් පාර මේ e-sport ගැලන්ට් පාර සුපිරිකේ මෙහෙමයි හරිද එච්චරයි උඹලා මචං ඕන එක්ක රඟපන් හැබැයි BR නැති අපි කොහොමත් ගන්න ඊසි හරිද එච්චරයි කතාව BR නේ CS එකයි වාගේ දෙක ඔක්කොම එකයි 2 easy ගන්න එපා එකක් ගාලා එච්චරයි AWM ගාවා කියලා කැරියොත් නේ ඉතින් ඒකත් කෙලින්ද ගැහුවේ හරි ඔන්න ඔය විදිහට තමයි බොයිස් ඔන්න ඔය විදිහට තමයි RSL එකෙන් ප්‍රතිචාර දැක්වේ මේ BL එකට ගහලා අපි යන් දැන් BL එක පැත්තට ඒගොල්ලෝ කියන්නේ මොනවද කියලා කෑව එක සම්බන්ධව අපි යන් මේ විසල් නිවුස් BL එකේ කොල්ලෝ ටික මට ඉන්නට් එකක් දාන්න ඔයාලට ඒ සම්බන්ධව කියන්න තියෙන දේ මට පවසන්න BL where are you දැන් BL එකට යමු BL එකට යන්නත් මාව ගන්න එපා කොහෙද BL එකේ කොල්ලෝ ටික BL එකේ කොල්ලෝ ටික බා ඒ BL එකේ කොල්ලෙක්ගේ ID එකක් දාහන්කෝ අපි යන් group එකට ඉන් අහමු ඔයගොල්ලන්ට ඒ සම්බන්ධව මොකද පවසන්න තියෙන්නේ කියලා ඒගොල්ලන්ගේ ෆීඩ්බැක් එක ගමු ඒගොල්ලන්ගේ ෆීඩ්බැක් එක ගමු මචං කොහෙද BL ලයිව් එකේ BL කොල්ලෝ ඉන්නවද පොඩ්ඩක් group එකට ගන්නකො මාව පොඩ්ඩක් group එකට ගන්න BL එකේ live BL live එකේ කොල්ලෝ ඉන්නවද ඔයාලගේ ෆීඩ්බැක් එකක් ගන්න ඕනේ මේ මැච් එක සම්බන්ධව බං කෝ BL නැද්ද මට එයාලත් එක්කත් කතා කරන්න ඕනේ අපි කාටවත් පැත්තකට අදින්නේ නැහනේ මං කාගේවත් පැත්තකට අදින්නේ නැහැ මචං හැමෝගෙම ෆීඩ්බැක් ගන්නවා නැද්ද BL යා BL කියලා ස්ක්වැඩ් නෑ RSL විතරයිලු ඉන්නේ ඕ නැද්ද නෑ එහෙම BL ලොල් කී දාන්න ඕනේ නෑ ගයිස් මට ෆීඩ්බැක් එකක් විතරයි ඕනේ ෆීඩ්බැක් එකක් විතරයි ගන්න ඕනේ ආර තියෙන ID එක අපි එයාලගෙනුත් පොඩ්ඩක් අහලා බලමු අපි ඒකොල්ලන්ගෙනුත් ෆීඩ්බැක් එකක් ගමු පොඩ්ඩක් ඉන්න මට ID එකක් හම්බුණා 67 11 27 48 ගෲප් එකක් හදන්න BL එකේ ක්‍රේසි ඉන්නවා මචං මල කෙලියයි එයාලගෙනුත් ෆීඩ්බැක් එකක් ගමු මැච් එක ගැන මොකද්ද තියන්න තියෙන්නේ කියලා අහමු මැච් එක ගැන මොනවද කියන්න තියෙන්නේ කියලා අහමු පොඩ්ඩක් ඉන්න ෆ්‍රෙන්ඩ් ලිස්ට් ෆුල් බා මලම කරදර ඒවා ඕ ලයිව් chat එකේ ෆීඩ්බැක් දෙන්න එපා ලයිව් chat එකේ කවුරුත් ඔයාලට ෆීඩ්බැක් දෙන්න යන්න එපා මම ලයිව් එකේම ඇවිල්ලා අහන්නම් මචං පොඩ්ඩක් ඉන්න අම්බේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ වුණ අයින් කළා දාමු බං ඒ ඔෆ්ලයින් කාර්යෝ වෙන ගොඩක් ඉන්නවා පොඩ්ඩක් ඉන්න අපි RSL එකෙන් ෆීඩ්බැක් එකක් ගත්තා මැච් එක සම්බන්ධව බලමු ෆීඩ්බැක් එක කොයි වගේද කියලා ඔයාලට බණීවි යන්න එපා කියලා දාලා යකෝ මම මොනවාද කරපු වරද උන් ගැහුවේ මගේ කස්ටම් එකේ ආතල් කොල්ලෝ සෙට් එකක් ඉන්නේ හරිද එතකම් BL එකේ කොල්ලෝ ටික මොනවා හරි අර නිකන් අර දෙයක් කියන්න තියෙනවනේ ඒක කවුඩක් කටපාඩම් කරගෙන ඉඳහගෙන එතන මෙතන ඔන්න ඔක්කොම අයින් කරලා දාන්න බෑ දැන් කාර්යෝ කට්ටියගේ ෆීඩ්බැක් එක බලමු අපි RSL එකෙන් ෆීඩ්බැක් එකක් ගත්තා අයියෝ කනෙක්ෂන් මොකද බම් මේ හරි දැන් දාමු රික්වෙස්ට් එක BL on top හරි මම BL එකේ ක්‍රේසි අර රික්වෙස්ට් එකක් දැම්මා මචං මගේ රික්වෙස්ට් එක ගමු ක්‍රේසි මගේ රික්වෙස්ට් එක අරගෙන ඔයාලගේ 3 දෙනෙක් ඉඳලා මාව ගන්න හරි රික්වෙස්ට් එක ගත්තා මචං පොඩ්ඩක් ඉන්න මම ඉන්නට දාන්න BL එකේ කොල්ලෙට්ට මම ඉන්නේ හරි BL ක්‍රේසිව ගමු මචං හරි ක්‍රේසි ඔයාලගේ තව 3 දෙනෙක් ගන්න තව දෙන්නෙක් ගන්න මචං පුළුවන් නම් මාවත් අයිති කරහන් කියලා දාලා දෙනවා පැන්ඩ උපුණක් ගන්න
BL එකේ කොල්ල ටික ගමු මචං. BL එකේ කොල්ල ටික ගමු. අපිට ෆීඩ්බැක් එකක් ඕනේ. හරි BL ටෙඩියක් තාව ක්‍රේසියක් තාව. තව එක කොල්ලෙක් ගන්න. තව එක කොල්ලෙක් ගන්න. හරි. අපිට RSL එකෙන් නම් ෆීඩ්බැක් එකක් ආවා. ඔයාලා ලයිව් එකේ බලන්න නැති අපේ BL කොල්ලෝ ටික ලයිව් එක දකින්න නැති. හරි BL ගිමා ඉන්නවා, ක්‍රේසි ඉන්නවා, ටෙඩි ඉන්නවා. ඇත්තට මේ මැච් එක ගැන මොකද්ද ඔයගොල්ලන්ට කියන්න දෙන්නේ? මේ මැච් එකට මොකද උනේ? ඔයාලගේ ටීම් වර්ක් එක ගැන කතා කරොත් කියන්න බලන්න. කලින් කස්ටම් එක මම දැක්ක කවුරු හරි ඊසි වැඩි හරි මොකක් හරි වලියක් ගියා. ඒකට තමයි මං හිතන්නේ ඔය රිටර්න් එක ගියේ. අපිට කියමු බලන්න මැච් එකේ තත්ත්වය. ෆීඩ්බැක් එකක් දෙන්න RSL එක ගැන සහ ඔයාලා ගැන. දකින්න ආතල් එකට හරි මොකක් හරි ආතල් ෆීඩ්බැක් එකක් දියා. මරා ගන්න සීන් එකට නෙමෙයි ආතල් එකට තමයි. හරකට ගන්න. හරි කියමු පොඩි ෆීඩ්බැක් එකක් දෙන්න. ගිල්ඩ් දෙක සම්බන්ධව ෆීඩ්බැක් එකක් දෙන්න. බීආර් එකේ ගැහුවා ඉතින්. ඔව් ගැහුවා. ඔමයි කියලා ඉතින් මේ නිකන් යාළුවා එහෙම කතා කරන්නේ අතාරි නෑ මං එහෙම කියන්නේ ඇත්ත. මෙව ආතල් එකට මෙව ආතල් එකට වුණොත් ආතල් එකට ඔය කියන්නේ මේ සීරියස් ගන්නවා BL එක. හරි. හැම දෙයකින්ම දින්නවා කියන නිකන් එහෙම කියනක මං හිතන්නේ හරි දෙයක් කියලා. ඇත්ත. හරි එයාට දිනුනවා. එහෙම තර්කයක් නෑ. දින්නන සුපිරි. යම් ආතල් එක ගෙවුණු ආතල් එකට ගෙවුවා. යම්මඩ. එහෙම තරහක් නෑ. RSL එක තරහක් නෑ. අන්න එකයි. That's a joke. අන්න එකයි. කොල්ලෝ ඉතින්. ආතල් සුපිරි මැච් එක. හරි රෙස්පෙක්ට් කිව්වා කියන්නලු RSL එකෙන් ඔයාලා කට්ටියටම රෙස්පෙක්ට් කියන්න කිව්වා. එල්ලයි කිරි. සුපිරි. හරි. ඔන්න ඒගොල්ලන්ගේ ෆීඩ්බැක් එක සහ RSL එකෙන් ආපු ෆීඩ්බැක් එක තමයි ඔය තියෙන්නේ මචං. ඊළඟ කස්ටම් එක මොකද්ද අපි කරන්නේ? අපි හැකියාවේ ගාන උම්මකුද පැනල් ගහන බල්ලෝ. අම්බෝ. මොකද කරන්නේ දැන්? මෙතන ජෝක් නැල්ල සීරියස්. මොකද්ද ගහන්නේ? ආතල් කොල්ලෝ ටික ඔය BL එකේ කොල්ලෝ සෙට් එක තනිකර මගේ මාස්ටර් මයින්ඩ් වල ඩේන්ජර් සෝන් කාපි උන් මොකද කරන්නේ? අපි රෑන්ක් පාරක් දැන් ගහන්න යනවද? තව ටිකක් කස්ටම් වලට ඕනේද? දැන්වත් මම ප්ලේ කරන්නද රෑන්ක් ටික? දැන් ඇති නේද කස්ටම් ගහව කට්ටියට? Oh man. දැන් ඇතිනේ මම පොඩ්ඩක් රෑන්ක් ටිකක් අප් කරුනේ. දනුජල නැද්ද? දනුජලත් මැප් එකකට ගිහිල්ලානේ. දනුජල එනකන් අපි පොඩි ලෝන් වුල්ෆක්වත් ගහමුද? දැන් ඇතිනේ කස්ටම් ගහුවා. මටත් හති දැන්. රෑන්ක් පාරක්වත් ගහමුනේ. මම පොඩ්ඩක් සෙටින් ටිකක් හදාගෙන එන්න. සුපිරි මැච් ටික. 1 2 3 පොඩ්ඩක් ඉන්න මම පොඩ්ඩක් මගේ සෙටින් ටික හදාගෙන එන්න. මේ මම ප්ලේ කරේම නෑ. පුරුත් නෑ. බලමු මගේවත් හැක් එක වැඩද කියලා. අප්පෝ ඉතින් ස්නයිපර් ගහන්න බෑ මම PC වුණාට. නම් ගත්ත ගන්න එක. ඉරාට මහා ලොකු මූවමන්ට් එකක් දාන්න බෑ මට නම් ඔය ස්නයිපර් මැච් වල. මං කීස් හදලා නැහැ. වෝට් එකක් දාමුද? මොකේටද? මොකක් හරි වෝට් එකක් ඕනේද කාට හරි? මොකක් හරි පෝල් මැසේජ් එකක් ඕන නම් කියන්න. කවුද අර V-batch player? මමයි V-batch player. වෙන ගන්නයක් තිබ්බේ නැද්ද බං ගන්න? ඔන්න ගේමක් දාලා යසයි කියලා දාලා දෙන රශ්මික ඔයාලා ගහන්න මං ඉන්නේ නෑ හපෝ කියලා දාලා දෙන. උඹ එන්න එපා. උඹ නම් තීරුමක් නැහැනේ. ඔය එන්න එපා. ගොබ්බයා. මට MP40 ඔය දැන් ගන්න එකයි දාලා 1v1 එකක් ගහමුද? මාත් එක්ක 1v1 එක. මට වැගුටි ගන්න. like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. It's me තෙනු යෝ අපි මේ කතා කරගෙන හිටියා අද කලින් live එකකින්.
කලින් ලයිව් එකේ නෙමෙයි. උදේ හරි හවස හරි අද ලයිව් එකේ ඇවිල්ලා කිව්වා මචං VPN එක ගැන සුපිරි කියලා බෑ. කට්ටියන් ෆීඩ්බැක් දෙක තුනක් මාව VPN එක අවුලක් නැහැ කියලා දෙනුවේ. දැන් නම් කෙලින් ගහ ගන්න බැරි ලයින් එකක් තියෙනවා. හරියට මං ඉවරයි. මේ ගැම්මල්ල. ඔයාලා VPN ම ගනින්නට වස් කරන්න එපා කියලා දාලා තියෙනවා. යුමි මොකද කියන්නේ? ගහමුද වන්නේ ගන්න යුමි. හරි ඔයාට ගහන්න පුළුවන් ගන් සෙට් එක මොනවද කියන්නකෝ? ඔයාට ගහන්න පුළුවන් ගන් සෙට් එක මොකද්ද කියන්නකෝ? මං ගහන්න ඕන ගන්න එකයි ඔයා ගහන්න ඕන ගන්න එකයි කියන්නකෝ. මං කොහොම හරි ගහන්න බලන්න try කරතේ. වැටි ඉවරයි නේද? මේක අල්ලනවා බෑ. මැරුණා. අර කලින් ගැහුව ගන්න එක විතරයි ගහන්න ඕනේ. අලා. බෑ එහෙම බෑ. මට අඩුම පිස්තෝලයක්වත් ඕනේ. මට අනිත් හැම එකක්ම ගහන්න පුළුවන්. මං ගහන්න ඕනේ ස්නයිපරේ විතරයි. බෑ. එහෙම බෑ. මට අඩුම ඩීගල් එකවත් ගහන්න දෙන්න ඕනේ. නැත්නම් බෑනේ. අරකින් ගහන්න බෑ මට. ඔයා අනිත් ඕන ගන්නෙන් ගහන්න. යා කොහොමද මේ මොන ගෙඩියක්ද? මේ දනුජ ගේම් එකට ආවොත් කියන්න රෑන්ක් පාරක් ගහන්න. සැන්ටලත් එන්න කිව්වා. කට්ටියට ඉඩ ඇති වේද රෑන්ක් ගහන්න? මලා. වැදුනා හොඳට වැදුනා හොඳට. පැන ඇකියාවේ ගාන උම්මකුද පැනල් ගහන බල්ලෝ. බෑ එහෙනම් බෑ ඒකෙන් ඔයා ගහනවනේ කියලා දාලා දෙනවා. පොල් එකක් දාමු. කාටද දාන්න ඕනේ පොල් ගෙඩිය? කාටද පොල් ඕනේ? තැඹිලි තියෙනවා. තැඹිලි තියෙන්නේ මචං පොල් නෑ. පොල් නෑ මචං තැඹිලි තියෙන්නේ. වැදුනා අම්මට. අප්පා වෙන්න. එන්නේ නැද්ද? ජනා මොකද වෙන්නේ ජනකක්ක BL vs RSL කස්ටම් එකක් ගහමුකෝ කියලා දාලා. සිරාවටමද බලයි කියන්නේ? බලයි සිරාවටමද කියන්නේ? ගහමුද මොකද කියන්නේ? කියන්නේ ඔය BL එකේ කොල්ලෙම්මද කියන්නේ? සුබෝද කිම්හන් ඔයා BL එකේ කොල්ලෙක්ද කියන්නේ ඔක? මොකද කියන්නේ RSL vs BL එකක් ඕනේද? CS එකක්? CS එකක් ඕනේද? මොකද කියන්නේ? මාස්ටේ හා? හලෝ ඇයි? මොකද්ද? අර කොල්ලා අවුලන්නේ නෑනේ. නෑ උන් අවුලන්නේ නෑ. මේ උන් කියනවා 4v4 එකක් ගහමුද කියලා. ගහමු. ඒක තමයි මාත් අහන්න ආයේ බං. මේ උන් අවුලන්නේ ඒක දන්නේ නැහැ කොහොමද දන්නේ පොඩ්ඩක් අහමු බොයිස් වන් ටැප් එකක්ද ගහන්නේ BL එකේ කොහොමද වන් ටැප් එකට කොංජා පොඩ්ඩක් කඩ ගහන්නේ වන් ටැප් නම් මට අමාරුයි කොංජයි ජනා එන්න කියන්කෝ එමුණ බල්ලා ගස්ස මොකද කියන්නේ වන් ටැප් එකක්ද ගහන්නේ නෝමල්ම විදියට ගහනවද කට්ටිය අපි නම් කියන්නේ වන් ටැප් කියලා එයාලෙන් කොහමද අහලා බලන්න සහන් මෙයාලා RSL එකේ කට්ටිය වන් ටැප් ගහමුලු හරි එයාලත් වන් ටැප් තමයි මං එහෙනම් හදන්න යනවා ඔයාලගේ ස්ක්වෑඩ් එක හදාගන්න හරි නේද මම ලයිව් එකට එනවා ස්පෙක්ට් එකේ කට්ටිය වැඩි කරාම ස්පෙක්ට් එක පිලා රූපිට කෝලක් ගනි රූපිට කෝලක් හරිනේ ඔය RSL vs ආතල් එකට RSL එකට RSL vs
මේ DL නෙවෙයි BL. හරි 4v4 එකක් ගස්සමු මචං 4v4 එකක් ගස්සමු. පාස්වර්ඩ් එක හරි මම පාස්වර්ඩ් එක චේන්ජ් කරන්නම්. පාස්වර්ඩ් එක දාන්න බෑනේ. ලයිව් එක කොල්ලොත් ජොයින් වෙනවා ඊට පස්සේ. මම කට්ටියට ඉන්වයිට් දාලා ගන්නම්. SP slot වැඩි කරමු අපි. අපි SP slot වැඩි කරමු 1 tap ගන්න ටික දාමු. AWM දාන්න නෑ යකෝ 1 tap එකේ. 1 tap එකට AWM දාන්නේ මොකಾದ බා? 1 tap AWM. අර වලියක් තියෙයි වගේනේ. බලමු. Voice live එක කට්ටියට නෑ මචං. RSL එක versus BL එක යන්නේ. අල්ලගෙන කිලියාම හරි. හරි. ආයි ෆීඩ්බැක් එකක් ගන්න වෙයි වගේනේ. ආයි කොල්ලෝ දෙපැත්තෙන්ම ෆීඩ්බැක් දෙයක් ගන්න වෙනවා. SP හරි. මේකට දාන්නේ ඩීගල් එකයි. UMP දාන්නේ නැහැ 3 බුලට් ගහන්නේ නැහැ නේ සමහරුන්ට. ඊට පස්සේ එතනත් කේස් යන නිසා UMP අයින් කරමු අපි. 1 tap නම් 1 tapම සීරියස් ගහමු. ෆස්ට් වෙල් එක හයිජරි චිප් තුනයි ඒ ටිකම දානවා. UMP අයින් කරලා තියෙන්නේ BL RSL දෙපැත්තටම කියන්නේ UMP නම් නැහැ. ඒක දාන්න දෙයක් නැහැ. හිට වෙන්නේ නැහැ නැත්තම් දැම්මොත්. SVD එකක් දාමු. SVD එකක් දානවා. මොකක්ද අර ඔයා කිව්ව නිවුස් channel එක නේම් එක අන්න ඒකෙන් යන්න කියලා දාලා දෙනවා. විසල් නිවුස්. අහලා නැද්ද විසල් නිවුස්? හරි RSL versus BL පුස්ටම් එකටයි අපි මේ රෙඩි වෙන්නේ. ඔයාලගේ හතර ලෑස්ති කරගන්න. මං ඉන්වයිට් එකක් දාන්නම්. කට්ටිය ඉන්වයිට් එකෙන් එන්න. පාස්වර්ඩ් දැම්මු ලයිව් එකේ කොල්ල වෙනවා බා. රවුන්ඩ් ගාන වැඩි වෙන්න ඕනේ. රවුන්ඩ් ගාන 13කින් ගමු. රවුන්ඩ් 13කින් යවමු. මොකද කියන්නේ? 13කින්. බලී ටිකක් බලන්නත් පුළුවන් වෙයි. ඒම් එක මේ විදිහට තියමු. හරි මේ ටික හරි අන්ලිමිටඩ් දැම්මා. කැරක්ටර් ස්කිල් ලෝඩ් අවුට් දැම්මා. ඔක්කොම හරි හරි SP slot වැඩි කරා. එන්න මගේ SP එන සෙට් එක එන්නකෝ. ඇවිල්ලා කතා කරන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. හරි ඉන්වයිට් එකක් දාමු. අපේ මේ පැත්තෙන් දාමු මචං. අපේ කාටද පොඩ්ඩයින් කට්ටිය පැත්තක් තෝරගන්නකෝ. කොබම් මේ කවුද මෙයා කෝ? කරගන්නත් එපයි. BL කොල්ලෝ ටික BL යකෝ මට BL කොල්ලෝ ටික පේන්නේ නැහැ ඒ වාර. මේන් රූබි අවුලක් නැහනේ. කොහමද රූබි අපේ ටීම් එකේ නිකන් ගන්න. හරි ඒක අවුලන්නේ. දන්නවනේ බා. හරි. BL එක කට්ටිය ගමු. මේ උඹලා SP ආව වගේ නෙමෙයි. ඇතුලේ කතා කරන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ඔය සමහර වෙලාවට මයික් පේන්නේ නැහැ. සමහර වෙලාවට මයික් පේන්නේ නැහැ. ඒ මොකද්ද බා? දන්නේ ගේම් එකේ අවුල. මේකේ පුළුවන්ද? එහෙනම් අවුල. ටයිග වරෙන් SP වරෙන්. හරි BL එකේ සෙට් එක ආව. BL එකේ තව ස්පෙක්ට් ගන්න ඕන කෙනෙක් ඉන්නවනම් ගන්න මචං. SP ස්ලොට් දාලා තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවනම් ගන්න. BL එකේ කොල්ලෝ ඉන්නවනම් ගන්න. මේ අපේ ගහන්න කවුද මේ කීන්සු පැන? ගහන කට්ටිය ගහන්න. ඉඳපන් අපේ යනක. අර කිලා නැද්ද කිලා? ටික්මේට් කවුද? අනවසර ගිල්ඩ් එකක්ද? රූබි ජනයි රූබිකෝ මාවත් SP ගන්න කණිය SP එනවා. ඔය ලයිව් එකෙන් බලන්න ලයිව් එකේ නම් බලන්න කියන්නේ. ඉතින් නම් බලලා මේ SP ගන්න වැඩි වුණාවත් කේස්නේ. මාළු කඩේ වෙනවා. මට ලයිව් එකේ SP කරන්න ඊට පස්සේ. ටයිගර් ඉන්නවා, රූබි ඉන්නවා, මෙසියා ඉන්නවා, කොන්ජා. යනා එනකන් ඉන්න. මේ කට්ටිය මොකද කියන්නේ මැච් එක 3ෙන් 2ද බලන්නේ නැත්නම් එකපාරම ඉවර කරනවද? තුනෙන් දෙක ගහමුද? හරි 3ෙන් 2ක් ගහමුද? කැමති දෙයක් තමයි ඉතින් අපේ උන්ට. DL එක මොකද කියන්නේ? 3ෙන් 2ක් ගහනවද නැත්නම් මේකෙම ඉවර කරනවද? 3ෙන් 2ක් ගහමු. හරි එලගිරි. 3ෙන් 2ක් කියන්නේ මැච් එක. හරි. ඔහොම ඉතින් දාන්නේ නේද? ඔයාලා ස්කිල් හදා ගන්න. ඔයාලා ස්කිල්. හරි මැච් දාන්නේ. ඔයාලා ස්කිල් හදා ගන්න කට්ටියද? ඔබ තත්තේ මේම කරා මේ කින්සෝ උඹයි පිලයි පැනා
ටයිගර් SP වරේ ටයිගර් මල්ලි හරිද ටයිගයි දනුයි පැන ඊළඟගේ ඊළඟේ ටයිගයි දනුයි ඔව් ඊළඟේ ටයිගයි දනුයි පැන හරි දුඹල දෙන්න ඇතුළට ඇවිල්ලා පැන කින්ස පැන පිලා පැන BL එකෙත් ප්ලේස්ලා වෙනස් කරාකි මැච් එකෙන් මැච් එකට මැච් වෙනස් කරා මේ ස්කිල් හදාගන්න යාර මේ ගෝල් කඩන්න එපා ඔව් මේ ඔක්කොම එකම ගිල්ල එක ගෝල් කඩන්න එපා ඊල් කරන්න එපා හාර ඊල් කරන්නත් එපා WhatsApp යන්න එපා ඔය රූබි කියන එක RSL එකේ තමයි ඕක ඔය ISI ගිහින් ගෲප් වල හිටන් ඉන්නවා වුණා ඉන්නන්න හරි කේසන දැකලා තියනවනේ බා කොංජා පොඩ්ඩක් එකක ස්පී වරෙන් කොහාරේ කොංජා ඇවිල්ලා හරිද කොංජට ඉන්නට් එකක් දාන්න හරි දැන් කවුරු හරි ප්ලේ ඉන්න කට්ටිය ස්කිල් හරන කියන්නේ 3න් 2ක් යන්නේ මැච් එකේ 3න් 2 යන්නේ හරිද ෆිලා ගහනවනේ රූබි ගහනවා කොංජා ගහනවා හරි කට්ටිය හදාගෙන ටයිම් තියෙනවා 9 මාට දාපන් ස්ටාර්ට් කරා මැච් එක 9 මාට අර හුඟ කාලෙකින් මම මෙහෙම එකක් සෙට් උනේම මේ දෙපැත්තම ස්කිල් හදාගෙන ඉන්න තෝ දාන්නෙත් නෑනේ නැකතට දාන්නේ නැකතට දාන්නේ මේ මුට පිස්සු ස්කිල් හදාගෙන ඉපයියක් කියවනේ ලයිව් එකේ මට බයිනවා හංකෝ මාට්ට මේ ටූර්නමන්ට් එකක් කරමුකෝ බම් මෙහෙම කොල්ලෝ ඉන්න එකේ බා ඉතින් ටූර්නමන්ට් එකක් කරන්න කොහෙද ඉතින් උඹලගේ නෑනේ කිසිම උඹලා නෑනේ කිසිම මේ වගේ අපි සබ් එක දෙනවා මං කොච්චර ටූර්නමන්ට් ලයිව් ගන්න එපා රැගිල්ල එක පල්ලයට මට කිව්වම මූ කියනවා GTA ගහනවලු RP ගහනවලු ඩ්‍රොප් ගහනවලු ගැන්ටි හරි ඇති බයිලා වැඩක් නෑ දැන් හරි ඕන් එන 3න් 2ක් යන්නේ මැච් එක 3න් 2ක් යන්නේ කාලවර උංග කාලෙකින් මේ අපේ කට්ටිය මේ මාළු කඩේවයි කියවන්න එපා වෙන්න බෑ මාළු නම් වෙන්න එපා ඉතින් හරි මැච් එක පැත්තට ගියොත් මචං මේ පැත්තේ RSL එකේ මෙසියා ඉන්නවා කොංජා ඉන්නවා රූබි ඉන්නවා කට රූබි ඉන්නවා එතන ෆිලා ඉන්නවා ඉතින් BL එකේ පැත්තෙන් ගත්තොත් BL එකේ කොල්ලෝ ටික BL ක්‍රේසි සෙරොක්ස් ස්පාක් එතන BL ටෙඩි ඔය ටික තමයි මචං වන් ටැප් මැච් එක ගහන්නේ ගැම්ම කල්ලයිද කියලා බලමු නේ බං කොල්ලෝ උඹලා කනෝ ඔව් මාත් දෙපැත්තෙම මම මේ RSL විතරක් නෙමෙයි BL උත් මගේ යකසා FX ආයි මචං BLS නෑ ජෝක් එක කිව්වේ BL vs RSL ගන්න කට්ටිය ඇඟට අරන් වැඩි වගේ අද මේ ඔට්ටුවක් දාමුද මේකේ BL දින්නොත් හරිද මම මචං මේසියට පාරක් වැදුනා මම ඒ මොකද්ද කියන්නේ මු අහංකෝ මේකේ මචං BL දින්නොත් මම මුස්ලිම් කෙල්ලේ සෙට් කරගන්න උඹට ජීවිතේට බෑ RSL මෙසියක් ඩවුන් කොංජත් ඩවුන් වෙලා ගියා මචං හරි රූබියයි ෆිලා විතරයි ඉන්නේ 2 vs 2 එකක් වලිය සරයි රූබිය වෝල් ගහන 4 හරිනේ RSL කොල්ලොත් ටිකක් ඉවරයි ටයිගර් මල්ලි පිලා වෙනුවට රීප්ලේස් වෙන්නේ අඩේ මන් නැතුව වැඩ නෑ මන් නැතුව වැඩ නේද කියලා දාලා දෙනවා ෂැඩෝ අම්මරතේ රූබි තව එකෙක් නොක් කරා මචං පිලා නයිස් ඒ රූබි වැඩ නේ බන්දනු කියලා 1 vs 2 එකක් මචං යන්නේ BL ටෙඩි බලමු මචං BL ටෙඩිය දෙන්නරම ගහන්න ඉඩ තියෙනවා BL ටෙඩිය දෙන්නරම ගහන්න ඉඩ තියෙනවා රයි කියලා හිතුවට ඉවර නෑ කොන්ජත් ඉන්නේ නම් ආයෙ උන් පැනල් ගහලා බලන්න අන්න ඉවරයින් යා මචං එකට බින්දුවයි පළවෙනි ෆිලා කිල් 3ක් ගහලා රූබි කිල් එක යකෝ ෆිලාට ගහන්න බෑ කි කිව්නේ ගහලා දෙන්නේ ඒකනේ බං ෆිලානේ ගහන්නේ තෙනුජව දන්නවද තෙනුජ SL පැන්ඩා මොන තෙනුජ මෙහෙම කරමු මෙසීගේ වෙනුවට අපි ටයිගෝ දාමුනේ බං මෙසී පචං අනෝනේ බං මිසිව ගවුම් බං මගේ තනියට
ඕනේ වෙන්නේ ඔය බං. ස්පෙක්ට් එකට කවුද ඒ කෑ ගහන එක? දැන් ස්පීඩ් එක දන්නේ නැහැ බං. ආදරේ BL එකේ නම්බර් එක හැංගිලා ඉන්නවා. අඩෝ මේ හරි ෆිලාටත් වැදුනා ෂොට් එකක් ෆිලාටත් වැදුනා හිට් මේ ගියා. BL එකේ නම්බර් එක පාට ටොප් එකෙන් ගිහිල්ලා. කවුද බං ඔය පොඩි එකයි කියවන එක අම්මට උඩ හරි මේසියා ඩවුන් මේසියා ඩවුන් සිරොක්ස් ගාගෙන හරියට ස්පා හරි. හරි රූබියත් ඉවරයි 2 vs 4 එකක් කියන්නේ මැච් එක 2v4 එකක් බලමු ෆිලා කොන්ජයි විතරයි මචං ඉන්නේ යා තමයි පිලා කියන්නේ අයෝ කිඩින් මී බ්‍රදර් හරි කොන්ජත් ඉවරයි මචං ෆිලා විතරයි 1 vs 3 මචං 1v3 එක මෝඩ කතාව මෝඩ බුදල තිසියා කරගෙන හරි ෆිලට් ඩවුන් මචං මැච් එකේ BL වලට BL එකේ කොල්ලන්ට පළවෙනි රවුන්ඩ් එකක් ඔන්න ගියා මැච් එක සමානයි කොන්ජා හූ කියනවා මචං යුමියා මම කොන්ජර බත් එක අරන් එන්න කන්න. එරන් අපිටත් ඒක කවපන් ඇවිල්ලා ආසයි නේ සහන් බු මට කියලා කවවා ගන්න. නැති. වරෙන්ක මේ මං එන්න මෙසින් එක දාගන්න අපිට කවන්න. මේ උඹ අඩෝ දනුජ එතුගේ කවා ගන්න ආසයි අර ධනරාජගේ වීඩියෝ බලනවද ඌ වගේ බං උඹ මචං මේ වීඩියෝ එකක් කරහංගුවා මං ආස නෑ BL සෙරොක් ස්කිල් 4ක් දාලා මචං ස්පාක් කිල් එකයි ටෙඩිත් කිල් එකක් දාලා තාම BL ක්‍රේසි කිල් බිඳුවයි මම හිතේ මේ මං කිව්වේ නෑ කෑ ගහන්න එපා මට බණී කියලා දාලා දෙනවා කවුද එහෙම බයි ඉන්නේ පිස්සුද වාට බයි නැල්ලු යුමි මේක ඉන්න කවුරු හරි මෙසියා නයිස් පාගොඩ් ඩවුන් වෙලා ගියා මෙසියා ගේ ස්පාක් channel එක අප්ඩේට් කරා කවුද එඩියගෙන් වැදුනා මේ පිලාට එන තොට්ටයක් නයිස් BOSS 4 එකක් කියන්නේ මැච් එක 3v4 එකක් නෝමල් ප්ලේයින් තියෙනවා දෙක අර වෙලාවට අර UMP කියන ජරා වයින් කරේ නැත්තම් මීට වඩා චොරයක් කරනවා අම්මේ ඔබ කෙසේ වෙනත් අපේ උන්ගෙන් පෙවසන් වෙන UMP ඇත්ත තව තියෙනවා මචං තව තියෙනවා එතන RSL එකයි BL එකයි ගිල්ඩ් එකක් එක්ක වලියන්නේ ගිල්ඩ් එකක් හරි කොන්ජට් ඩවුන් ගහගන්න ඕන නම් අපේ තහන්ට මැසේජ් එකක් දාන්න ලයිව් එකේ පෙන්නනවා ඉතින් ගිල් ගහගන්න ඕන කියන දා මං ඉන්නේ කවුද මේ අපේ පැත්තෙන් කවුද නොක්කුනේ එලා පැත්තෙන් කොන්ජා විතරයි ඉතින් යා පැත්තෙන් මචං ඉන්නවා ක්‍රේසියක් ඩවුන් ටෙඩියක් ඩවුන් හරි සෙරොක්ස් විතරයි ඉන්නේ 1v3 එක අපේ කවුද නොක් කියලා වන්නේ මම අපේ පැත්තේ තමයි කොන්ජා කියලා කිව්වේ කොන්ජා මන්නේ පිලා පොඩ්ඩක් ෆයර් ගානේ බං කොන්ජා රෙඩි නේද ඒකනේ බං යා ගහනවා ෆිලා ගහනවා වන් ටැප් අදින්න යා තමයි හරි මෙසියක් ඩවුන් මේ විලා බේනා බං ඌ කතා කරන විදිය බං පොඩ්ඩක් මේ සෙරොක්ස් මම අපේ කවුද කොන්ජාගේ ඩයල් එකක් සෙරොක්ස් මරුවා මූවමන්ට් එක බලහන්කෝ මූවමන්ට් එක බලහන්කෝ ලයි ඕගේ මූවමන්ට් අමුතු මූවමන්ට් එකක් දෙන්නේ අඩෝ නෝමල් මූවමන්ට් අම්මෝ 1v1 එකක් මචං කවුද ඩවුන් උනේ හරි රූබි vs සිරොක්ස් මචං ඉන්නේ B සිරොක්ස් ඉන්නේ උගේ ප්ලේයින් මරුවේ තිරාවේ මරුගේ 1v1 එකක් මචං යන්නේ 1v1 නයිස් බයි හෙඩ් එකක් ගියා යත් පැනික් මූත් පැනික් හරි අම්මේ දෙන්නටම වැදුනා මචං බෝල්ලස් සීර වෙනවා හරි එලිමිනේට් කොහොමරි ගේමක් ගහුවා මචං කොහොමරි ගේමක් RSL එක රවුන්ඩ් එකක් වින්න එකක් දුවන්නේ නැද්ද මොන දුවන්ද බයි බේජ් දුවනට ඉතින් එන්න සැන්ටා වෙලාවලා ඔව් නේ එහෙම පොඩි සීන් එකක් තියනවද ඔව් account එක විකුණලා අසරණ එක්කලා ඉන්නේ මම නෑ බම් සහන් අර මෝඩයන්ට ඉතින් කොච්චර කිව්වත් තරක් නෑ නේ බම් හරි ඉතින් account එක ගෑන කල් මම ගැම්මට අවුරුද්දකින් විතර යා තමයි කිල් 4ක් දාලා දෙන්නේ යා කිල් 4ක් දාලා ජුවානේ ලයිව් එකේද නෑ
අපි ඒ පැත්තේ BL Xerox skill 6යි නේ. පොර ගහනවා මචං මෙසියත් එක්ක වලිය යන්නේ. එහා පැත්තෙන් කවුරු හරි නොක් වුණා මචං කොංජ ඩවුන් වෙලා ගියා මචං. Xerox ගහගෙන. BL Spark කරගෙන. BL Teddy nice. එහා පැත්තේ ඩබලක් ඉවරයි. කොංජත් ඉවරයි, ෆිලත් ඉවරයි. Ruby මෙසියයි විතරයි ඉන්නේ. උසස් 3 එකක් හරි. මෙසියත් ඉවරයි. Ruby විතරයි. මිසියට වැදුන පාරක්. Ruby විතරයි මචං. try කරා match එක. 1 එක. අම්මෝ ඩවුන් මචං crazy on fire. Spark nice Teddy Xerox සුපිරි. මැච් එක දෙකට දෙක සමාන වුණා මචං. ෆැමිලි ගේන්නම් මෙතෙන්ට ෆැමිලි එපා. තැමිලි කේස් එකකින්ද මට ලයිව් එකේ ඉන්න නෑ බං. අද ලයිව් එක ස්ටාර්ට් කරගෙන ඉඳන් තැමිලි ගන්නවා. අට උඹ බැලුවද ඒක? නෑ බං මම තාම දැක්කේ නෑ. මං තියනවද? මම දැක්කෙත් නෑ බං. ඉරාවට මම ඔක දැක්කේ නෑ බං. හරි තැමිලි සීන් එකනේ. හරි දැන් මතක් කරලා. නෑ මං ඉරාවට මේක දැක්කේ නෑ බං. දැන් මතක් වුණා බං. ඒ කියන්නේ වෙන සීන් කෝන් එක දන්නවා. ඒක ඇතුලේ වෙනා තියෙන සීන් කෝන් එක දන්නවා. ඒත් අර වීඩියෝ එකක් දැකලා නෑ බං. මෝඩකම කෙලින්ම කිව්වොත්. රූබියත් එක තැන මයිෂන් ෆිලා ඉන්නවා කොංජා ඉසි ගහගෙන යන් BL Crazy Xerox Spark Teddy සෑන්ටම්බ TikTok එකේ දැක්කේ නැද්ද මම උඹලා එක එක ඒවාට මෙන්ෂන් කරා මට එපායලා තියෙන්නේ බං මේ ටිකේ බං බස් වීඩියෝ විතරයි බං මයි TikTok එකේ පෙන්නන්නේ යා බස් පික්කා යා බස් ලොල්ලා හරි BL Teddy down වජම් BL Teddy down වෙලා ගියා කාගේද කිල්ල ගන්න හරි Spark down Spark එකයි Teddy එකයි දෙන්නම down 2 versus 4 එකක් මචං අමාරු කරනවා වැඩේ ඕ මෙසියට වදිනවා මං Xerox down කරගත්තා නම් උන්ගේ ගේම ගහතයි කියන්නේ Xerox කාර්යයත් ගහනවා අතන Crazy Teddy තාම ගහන්න ගත්තේ නැති සීන් නේද පට්ටිම ෂෙයා කරමු ලයික් කළා නම් සෙට් එක අපේ මේ Ruby Teddy මේ කොන්දේ පොඩ්ඩක් පරක්කුයිනේ බං ඒකනේ මට තියෙන ප්‍රශ්නේ බං පරක්කුයි අඩෝ නයිස් මෙසි ආපහු ඩවුන් මචං Crazy පිලා එනවා මචං පිලා versus Crazy වලේ යන්නේ නයිස් පිලාද Crazy අම්මා Crazy ඔය වන් නාකි දෙන්නෙක් කියලා දාතන විහඟ හරි ෆිලත් ඩවුන් 2v2 එකක් යකෝ මැච් එක විකුණනවා ඒක තුනයි වගේ තමයි මට හිතෙන්නේ Crazy ගහමු අම්මට සිර Crazy down Xerox විතරයි ඉන්නේ 1v2 එකක් තියෙන ඔන්න ගහ ගන්නවා නම් chance එක කොන්ජ ගහනවා බන්ද මුගේ මූවමන්ට් එක මරු බං Xerox කාර්යයේ ඕක උගේ මරු අර බලහංකෝ බං ඒක පේන විදිහ මේ පාතරලේ හරි එතන රූබිත් කියලා හැරියා මචං මැච් එක 3ට 2යි කිල් දෙයක් දාලා රූබි කිල් 2යි ෆිලා කිල් 5යි ෆිලා නම් සුපිරියක් RSL මෙසිත් කිල් දෙයක් දාලා මචං Crazy කිල් 4යි Xerox කිල් 7යි Spark කිල් 1යි Teddy කිල් 9යි තාම මැච් එක 3ට 2 කමන්නේ බොයිස් පුරින් දෙකනේ බලන්න සපෝට් එකක් ගාව නම් බා ඌ සහනෝ ඔව් අපි පිලාගෙන රිඩීම් එකක් හදමුද බා පිලාට මොකද්ද දාන රිඩීම් එක කියහන්කෝ එදාක මගේ රිඩීම් එක අරගෙන ආවා තිබ්බ මම වොයිස් chat තියෙනවා නම් දාහන්කෝ තාම එකක් අල්ලලා දැන් එක කුප් එකක් දාන්න ඕනට නම් ඈ ඊට වඩා උඹට කුප් පැහි එකක් දැම්මම අර අලියත් එක්ක අලියාගේ මූණ තියෙන මගේ වොයිස් නෑනේ දැන් ඵලයක් එන්නපා වට ඕටදී රූබිය නම් අම්බි සක්කිලියා රූබි නෑ මචං කවුරුත් මෙතන PC කවුරුත් නෑ මෙතන PC කවුරුත් නෑ මචං කට්ටිය මොබයිල් ඉන්නේ මොබයිල් සෙට් එකක් හරි රූබිය ඩවුන් කොංජ ඩවුන් කොංජ රූබි දෙන්නම ඩවුන් මේ කවුද මාස්ටර් බේසික් එක තමයි අපේ වෙතරවත් හරි 2v2 එකක් තියෙන්නේ එයා තිබ්බලා තියෙන PC කාරියු නෑ බං ඉඳකි උඹ විතරයි ඉන්නේ නේද තහන් හිටියා තේරුම් තියා බූම ඒයි තව දවස් 7කින් විතර බූම ඒක පස්සේ වාවද උදේලා ඉවි කස්ටම් ගැව්වා ඌ දැම්ම නම් එන්නේ නැති වෙයි කොහොමද ආවද හරි Xerox කාර්යයටත් අතන මචං BL Teddy විතරයි ඉන්නේ 1v2 එකක් යන්නේ කවුද ඉන්නේ අපිට ෆිලයි මෙසියයිනේ
අවුලන්නේ දඩයෝ දෙන්නේ කුන් දෙන්න ඇටිය දෙන්නේ දෙන්නට ගෙහිත් දන්නේ යා කරන්න බොයිස් ඕෆ්ලයින් ගේම් ආවේ කවුද ඕෆ්ලයින් ගේම් ආවේ මචං කවුද ඕෆ්ලයින් ගේම් මොනවද කියවන්නේ ඔය අම්බෝ එතන මචං මෙසි පාරසරයි මෙසියා පාරසරයි මචං මෙසියා පාරසරයි ගැහුවා පාරා කන ළඟට ඒ අහංකෝ කවුද මේ දනුජ කවුද උන්ගේ ලීඩ් ඉස්පාක්ද මම දන්නේ නැහැ ඒක බැලුවේ නැහැ 4-2යි මැච් එක 4-2යි guys RSL එකට win 4යි මේ පැත්තේ BL එකේ ස්ක්වාඩ් එකට win 2යි තමයි මැච් එක යන්නේ මැච් 3ක් ගහනවා guys 3-2 බලන්නේ 3-2 බලන්නේ RSL ද BL ද මැච් එකක් තියෙනවා මැච් දෙකක් තියෙන කට්ටිය රීප්ලේස් වෙයි ගහමු නැත්නම් එකම ගහලත් අරින්න ඔල්රෙඩි එපා එය මූවමන්ට් දාන්න පුළුවන් PC version විතරයි එහෙම මගුලක් නැහැ මන් දාලා පෙන්නන්නද ඇවිල්ලා දැන් බලගේ PC version එක තමයි ලොකු එහෙම PC version එකේ මූවමන්ට් දාන එකක් නැහැ මචං මොබයිල් වලත් දැම්ම හැකි මං ඇවිල්ලා දාලා පෙන්නන්නද අහංකෝ PC කැලේ මේ අතත් එක්ක පොඩ්ඩක් හිතාගෙන ඉන්න අර කට්ටි ෂාපාත් දාන්න මචං සෙරොක්ස් ඔෆ්ලයින් ගේම් මගුලක් නෙමෙයි මෙතන මෙසියවත් පෙන්වන්නේ ওই විදිහටම තමයි අහක බලාගෙන දුවන්නේ මේ රූබි උනත් අහක බලාගෙන දුවන්නේ මචං කොංජා හැම අහක බලන්නේ බං උඹ දිහා බලන්න බැරි හින්දා කියලා හිතාගනින්කෝ ඔව් මේ PC version මගුලක් නෙමෙයි ඔය සයිඩ් එකට දුවන්නේ මචං මේ ඔව් බලාගෙන ඉතින් ඉන්න ඔක්කොම PC මචං හරි නයිස් රූබි නයිස් හරි BL ක්‍රේසි විතරයි ඉන්නේ BL ක්‍රේසිට කිල් 4ක්ම තියෙනවා අහන්නත් පිට තියෙනවේ ක්‍රේසි වුණත් අනිකන් මල්ලසෑගි අඩෝනා ඉස්සන් කොච්චරව දැන් මොකද කියන්නේ මේ ක්‍රේසි කාර්යය ගහන විදිහට මේවත් එහෙනම් PC version පැනල් ක්‍රේසි පැනල් මේවා තුන් හිතන්නේ එහෙනම් මූ යන විදිහටත් එහෙනම් මේකත් මචං ඕ රූබි වාසි පහට දෙකේ මැච් එක පහට දෙකේ කොහොමත් පැනල් ඈ මාස්ටර් ගේ ලයිව් එක දක්ින යදින මුන්න යාපාරක් දාන්න අපි තමයි වලි මලම පැන්න අදන තම අංග විකලයෝ ටිකක් මේ දවස්වල බලන් ඉන්න බෑනේ ළඟයි ඉන්නේ දැන් 10ට ළඟයිනේ 10ට ළඟයිනේ ටයිම් අවුට් 10ට ළඟයිනේ ඒකයි උඹ හොඳ වැඩිනේ බං උඹ ඉතින් කාටවත් බයින්නෙත් නෑ ආ එහෙම සීන් වෙන දෙන වැඩි නිසාම අර කරේ නගින්නවා අර හැමෝගෙම chat කියවනවනේ ඒකයි ඔය වාසිය ගන්නෙ අපි වගේ කරා නම් මචං උන් ඉන්නේ අපිත් එක්ක වෛරනේ ඇටි ගන්න කිල් 3යි කොංජා කිල් 4යි රූබියා කිල් 5ක් එක ෆිලා කිල් 7ක් දාලා මචං සුපිරි ඕ පහට දෙකයි මැච් එක පහට දෙකයි මචං නඩ විලා ඩවුන් what the hell ඉතින් RSL එකේ ෆිලා ඩවුන් වෙනවා මචං තව කවුද අඩු මටත් ගහන්න ඕනේ මම මේක මැද්දට ඇවිල්ලා හරි ටෙඩියක් ඩවුන් වෙලා ගියා ටෙඩියක් උන්ගේ ටෙඩි ඩවුන් මේ පැත්තෙන් ෆිලා ඩවුන් ඔය විදිහට තමයි මැච් එක යන්නේ 3 vs 3 වලිය කට්ටි ෂෙයා කරන්න මචං කට්ටි ෂෙයා කරක් දාමු නයිස් හොඳ මැච් එක බලා යන්න පුළුවන් උනේ සුපිරි මැච් එකක් තියෙනවා නයිස් ට්‍රිපල් කිල් BL ක්‍රේසි කිල් 5ක් එක සෙරොක්ස් එකලා ස්පාක් කිල් එකක් දාලා දෙනවා පිලාගේ පින් එක ගියා කියලා දාලා දෙනවා පිලාගේ පින් එක ගියාද පහට තුනයි මැච් එක හරි කවුද ඉමෝට් දාන්නේ අපි නම් දන්නේ ක්‍රේසි බං අපි ඔයාට නෑ අපි දන්නේ අපි ST players අපි නම් දන්නේ මචං ඕකට වැඩක් කරේ ඒකට මැච් එක පහට තුනයි ෆිලා කිල් 7යි රූබි කිල් 6ක් දාලා කොංජා කිල් 4යි මෙසි කිල් 3 එතන සෙරොක්ස් කාර්යය කිල් 11ක් දාලා ස්පාක් කිල් 3යි ටෙඩි කිල් 1යි ක්‍රේසි කිල් 5ක් දැන් හුකලා බැරියොත් අපි නම් දන්නේ ඉමෝට් දාන්න කියන්නේ කට්ටිම channel එක subscribe කරමු මචං දනුජුම නැද්ද බං කතා නැත්තේ PC ගහනේ උන් අඳුර ගන්න මම PC player කෙනෙක් කියලා දාලා දෙනවා. ඒතකොට මම මොකෙද්ද? මතක නැද්ද මම අන්නෝස් ෆෝ එකක් විශ්ස. කොංජා ඩවුන් වෙලා ගියා මචං. අනේ බොයිස් සිරාවටම ඔහොම ගහන කොල්ලෝ ඉන්නවා බං. අප්ඩෝ නයිස්.
තහන් ඈ ආතල් එකට ගහනවා කිව්ව රිමෝට් දානව නේද කියලා මතක් කරේ. SLGS එකේ සර්වර් ඕපන් කළානේ. SLGS එකයි දීලාද? ඔව් මට මේ මේල් මෙසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. අර මං කිව්වා දෙනවා කියලා. ඉතියොත් නෑ යනවා. මොකද්ද ඒක ඇවිල්ලා තියෙන සෝම්බි සර්වර් එක බා. ඉසවර යද්ද ඒ පාර. සොම්බි සීන් සොම්බි එකට වෙඩි තියන්නත් තියන්නේ. එන ආතල් එක ගත්තා. රූබියක් ඩවුන් ෆිලා විතරයි ඉන්නේ. ෆිලාට 1 vs 2 එක. ඒ මේ කොන්ජා සිග්නල් ගිහින් අන්න ඕ ඩොඩ් ස්මැච් විහඟ මීටර් මදි මචං මීටර් මදි. හරි ෆිලාටත් අදනවා මචං BL ස්පාක් කිල් 5ක් එක සිරොක්ස් කිල් 12ක් දාලා 5ට 4යි මැච්. මැච් එක 5ට 4යි. කිල් තුනයි කොන්ජා කිල් 4යි රූබි ISI කිල් 7ක් එක ෆික්ස්. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඔහොම නම් බෑ. ආවා කොන්දේ. බලන් යද්දි කොල්ලෝ හැම එකගේම සිග්නල් යනවනේ. මේක. දෙවංගේ ටයිගර් නෙමෙයි ඒක. නේද? හැම එකම ස්පීඩ් දාගත්තාම කරදරේ. It's nice. It's nice. අම්මට සිරිලි කියලා කොහෙන්ද මම වැදුනේ? Tahan for 5 මචං welcome to stream. හදපු නිසා කියලා දාලා තියෙනවා. ඔල සෙට් එක ලයික් කරමු. දානෝජ මාම. මේ පැත්තේ මෙසියා ඩවුන් මචං. RSL එකේ මෙසියා ඩවුන්. කාගේද ඒකෝ එක? ඒකෝ එනවා බා. කට්ටිය මයික් ඔෆ් කරහලා. කට්ටියගේ මයික් ඔෆ් කරහලා දැන් ඔන් කරගන්න. ඉලත් ඩවුන් දැන් ඔන් කරහලා. ස්පීඩ් ඩවුන් කොන්ජා විතරයි ඉන්නේ. ඒ තහන්නට මොකද්ද හරි අහන්නේ. ඕ 5ට 5යි මැච් එක 5ට 5යි. මේ ටූර්නමන්ට් එකට එන්න ඕනේ පළවෙනිදා හොඳයි කියලා දාලා තිනවා. එලකිරි ටූර්නමන්ට් එකට එනවා කොහොමද? පළවෙනිදා නවම්බර් 1. අද්දේ කාගේද බං? කාගේද බං? එක්කරි ගොබ්බේක් හිතලා පිමින්නේ. ගොබ්බ වැඩේ නතර කරගනින්. අවධානය දෝනේ. චැට්ටෙන් ගත්තනේ ඒකේ කොමෙන්ට් කරේ. ඔව් මොකෙක් කරේ අර කණියා ගොබ්බේ අත කොහෙද ඇවිල්ලා දෙන්නේ තෝ අහුවියා. ඒ කපන පොඩි කාගේ. කණියා කියලා ලොල්ලෙක් ඉන්නේ. එක දවසක් ඔබ බැනලා ඌ කතාවත් කරේ නෑනේ. එකපාරයි වෙන්නේ ගිනියා සක්ටම්. හරි ක්‍රේසියක් ඩවුන් ලා ගියා එතකම සිරොක්ස් තව BL එකේ තව 3 දෙනා ඉන්නේ මචං. RSL එකේ 4ම තාමත් ඉන්නවා. ගහත හැකි. ඕමකට ගහගත්තා මම ගහගත්තා ඒක මචං. පාස් කරන අපේ සෙට් එක. ඔම්ම. BL ස්පාක් BL ටෙඩි ගහගෙන යන්. වතුල වලියක් යා කොමෙන්න. ඉතින් ඉන්න කියලා ගන්න මුන්. අම්මා රූපයට ඇතුණා. හරි. පිලත් ඉවරයි. ටිකක් ගැහුවා. කවුද ඉතුරු? කොන්ජා ඉන්නවා තාම කොන්ජා ඉන්නවා. ආයි කොන්ජා විතරයිද? වැඩි ටිකක් සැරයි 5ට 5 මැච් එක සමාන වෙලා තියෙන්නේ. එකක් සැරයි මහත්තයෝ. එච්චරයි. වෙලාවට 3ට 2ක් ගහනවා කිව්වේනේ. ඌ බං වෙලාවට 3ට 2ක් ගහනවා. නයිස්. අපේ ලක් එක නේව 3ට 2ක් ගාව කිව්වේ. රිද්ද ගන්න එපා කියලා දාලා පැන්ඩයි විහඟට. මොකද්ද සීන් එක? ඔය ලයිව් එකේ දෙන්නෙක් චුට්ටක් ෆින් මොකද වෙන්නේ චුට්ටක්. හරි. තත්දුන මචං ඒ දෙන්න චුට්ටක් මොකද කියන්නේ චුට්ටක්. BL ස්පාක් කිල් 8යි ටෙඩි කිල් 6යි සිරොක්ස් කිල් 13යි ක්‍රේසි කිල් 7ක් දාලා රූබි කිල් 8යි ෆිලා කිල් 8යි කොන්ජා කිල් 4යි කොන්ජා ගහන්නේ නැහැ බං මෙසියා ගහන්නෙත් නැහැ. ඔව් බං. දෙන්න වැඩක් නැහැ බං. කොන්ජා කියන්නේ බං මොළ බාගයනේ බං. හරිද? අඩු මොළය පොඩ්ඩක් හරි ගහලා. ඇත්ත. අඩෝ හිතවත් නැති දෙන්නෙත් තමයි ගහලා තියෙන්නේ. ඔව් බං ගහන්න බෑ කියාපු ඩබල් තමයි ගහන්නේ දැන් මැච් එකේ. අරුන් ඩබල් කොහෙවත් ඉඳලා කෑවා. මැච් එකේ ක්‍රේසිට නම් සිග්නල් මදි වගේ. ක්‍රේසියට සිග්නල් නැහැ වගේ. ස්පාකුත් එක තැන. ස්පාක් and ක්‍රේසි එක තැන මචං තාම සෙරොක්ස් එඩි විතර රෂ් එකට එන්නේ. 2 vs 4 එකක් යන්නේ. 2v4 එකක් මචං යන්නේ.
හිතන්න උන් හිතලා එන්නේ නැත්තේ බා. ෂෙයාර් බරක් දාන්න කට්ටි ෂෙයාර් බරක් දාන්න. හරි. එහා පැත්තෙන් තව එකෙක් නොක් වෙලා ගියා ස්පාක් කාර්යය මැරලා ගියා මචං. තව 3 දෙනා ඉන්නේ. क्या कर रहे हैं लाइव की सेट के चैनल में सब्सक्राइब करो मचान लाइव कर लाइक අම්මට සීරි මිසියද ඔළුව සුපිරි මෙසියත් නෑ ක්‍රේසි ටෙඩි හරි ක්‍රේසියත් ඉවරයි මචං ක්‍රේසියත් ඉවරයි ටෙඩි විතරයි ඉන්නේ 1v3 එකක් මැච් එකේ අපෝ 6ට 6 වුණා 6ට 6 වෙනව ලොවේ ඒකනේ බා අපෝ ඕහෝ 6ට 6 වෙන්න ඉඩ තියෙනව නෑ නෑ මේක දිනන්නත් ඉඩ තියෙනවා ඔව් තනි ගැම්මත් අල්ලන්න පුළුවන් තනි ගැම්ම අල්ලන්න පුළුවන් ටෙඩියට ගහත හැකි අර try එකක්ද දැන් මොකද කියන්නේ මේ ටෙඩි කියන එකාගේ මූවමන්ට් එක ගැන මොකද කියන්නේ දැන් මූත් අහක බලාගෙන යන්නේ ඒ බග්ගෙනවා බා අවුලක් නැහැ ඉතින් කොල්ලා හොඳයි හරි කොංජා ගැහුවා මචං 6ට 6යි ලාස්ට් රවුන්ඩ් දැන් තමයි කට්ටියගේ පපු ටික ගැලවෙන්නේ මගේ පපුවත් ගැලුණා බං දැන් දැන් තමයි කට්ටියගේ පපු ටික ගැලවෙන්නේ දෙන්නක් ගැලිලා තියෙන දිරාම පපු RSL එකේ සෙට් එකේ BL එකේ කස්ටම් යන්නේ මේ මැච් එක 3න් 2 බලන්නේ මචං මේ පළවෙනි කස්ටම් එක මේ කට්ටියගේ 6ට 6යි සමානයි මැච් එක 6ට 6 සමානයි මගේ නම් මේ වෝටර් ලෙවල් එකේ එනට අඩු වෙලා තියෙන්නේ උඩයිද වෝටර් ලෙවල් එක කාබරේටරේ පොඩ්ඩක් වේගෙන් ගැහෙනවා වගේ හරි කවුදර පල්ලා ඉඳන් එන්නේ බා 4v4 එකක් යන්නේ 4v4 එකක් යන්නේ එකයි කාට රෂ් එකේ නැත් තියෙනවා දැන් ඉතරයි වෙන්නේ රෂ් එක අඩු වුණා කට්ටියගෙම ඒ පැත්තේම ටීම් එකේ රෂ් එක අඩු වුණා ඔය පිමින එක නවත්ත ගනින්කෝ ආතල්ද ඔව් බම් බුකනන් දෙන්න එපා බැයි නම් ඵලයන් ඉතින් ආයි SP කියා මොකද මගුලකටවත් ගන්න උඹ හොයාගත්තොත් නම් ගිය ගමන් SP ඉන්න සෙට් එක බලන්න ගිය ගමන් SP ඉන්න සෙට් එක බලන්න ඒ උන් නිදි ඔක්කොම මේක තමයි ගිය ගමන් ස්පෙක්ට් ඉන්න ටික බලන්නකෝ අල්ලගත්තා ආයි කස්ටම් එකකටවත් එන්න දෙන්නේ නැහැ ඒ උන් නිදි ඒක පිටින් කොහමද එක එක හරි දෙන්නේ හරි එක ඩවුන් වුණා හරි රූබිත් ඩවුන් වෙලා ගියා මචං රූබියා ඩවුන් ඕඩේ බා 3 vs 4 එකක් යන්නේ වැඩේ ටිකක් බරපතලයි ඇයි බා රූබි එකපාරට නොක්කුනේ අපි මුස්ලිම් බල්ලා අල්ලන්න බෑ මේ බලන්න මගෙත් එක උරුතල් මේ හරි කොංජත් ඉවරයි ෆිලයි මෙසියයි විතරයි ඉන්නේ 2 vs 6 එකක් යන්නේ 2v6 එක ආරි මෙසියත් ඉවරයි ෆිලාට 4කට නයිස් ෆිලා නයිස් ෆිලා නම් සුපිරි අප්පා ෆිලා ගහගමු හීතුවට වඩා ඌ දෙයක් කරනවා ඌ ගැහුවා බං ඌ ගැහුවා ෆිලාට මූ ගැහුවා ඊට හීතුවට වඩා මේ බලහ මූවමන්ට් එක අඩු ෆිලාගේ මූවමන්ට් එක බං ඌයි රූපී ඉස්සරයි ගියා මේ ෆිලාගේ මූවමන්ට් එක අම්මට හරි 6ට 7යි මචං RSL එක තාමත් 0යි BL එකේ කොල්ල ටික ඔන්න එක මැච් එකක් වින් කරා 3න් 2 බලන්නේ 3න් 2 ඔව් ඔය chat well play දෙපැත්තම සුපිරි well play හරි ඊළඟ කස්ටම් එකට ලෑස්ති වෙන කලින් ඔයාලා පොඩ්ඩක් ෆ්‍රෙෂ් වෙලා එන්නකෝ කට්ටිය පොඩ්ඩක් ෆ්‍රෙෂ් වෙලා එන්න ඔයාලගේ ප්ලේස්ලා චේන්ජ් වෙනවා නම් චේන්ජ් වෙන්න කිසි කේස් එකක් නැහැ රූබී දනුජා හරි පැනා විනාඩි 5ක් විනාඩි 3ක් විතර දුන්නේ හරි ඕන වෙලාව විනාඩි 5ක් වුණත් ගන්න කේස් එකක් නැහැ මාස්ටර් කතා කරමු මේ අහන් ෆොන් මේ අපේ කොන්ජයි පිලයි පැනහන් උඹලා කම්ප්ලීට් එක මගේ මේ බෙදී විතර SP එන්න කිව්වා ෂැඩෝ SP වරේ SP ගොඩ යකෝ SP ආවට කමන්නේ මයික් ඕෆ් කරහල්ලා මලම කරදරේ SP ආවට කමන්නේ මට ගන්න මම ගැප්පි ගන්න හරිද නුන් දැම්මල ගත්තා මම ගන්නද කොල්ලෝ ෂැඩෝ SP වරේ මම කොල්ලෝ ටිකක් ගන්නද කොල්ලෝ ගන්න බෑනේ RSL එකත් එක්කනේ මැච් එක 3න් 2 බලන්නේ හරි අපි RSL එකට දාමුද මම දාන්න ඊ මොන කුප්පයි වැඩක්ද බං
මොකද්ද බං මට දෝද නෑ නෑ මුගේ බැටරි නෑලු බං ඒකයි ගහන්න බෑ. මේ 15යි මට ගහන්න බෑ. හරි මාස්ටර් එනවා ඒක. ඒකේ මොකද කරන්නේ? මේ අයිසයිගේ කොල්ලෝ ටිකක් ඉන්නවා ධම්මල සනික ගහලා ආපහු අරකට දාන්න ඉස්මෝකි එනවා කියනවා මේ පසින්දු මේ පසින්දු කොල්ලා කියනවා ඉස්මෝකි එනවා කියනවලු. ඔයාලගේ BL එකේ ඉස්මෝ කියනවලු. පොඩ්ඩක් බලන්න. කොංජ ඵලයන්කෝ කොංජයි කින්සොයි පිලයි ගහපන් නැත්තම් දනු පෙරන් ඒ වෙනකොට දනුජාව යවන්නේ අයියකෝ දනුජාව යවන්න එපා. ඒකනේ මේ මං කියන්න කට්ටිය මැච් එක තුනෙන් දෙක බලන්න යනවා. අපි ෂැඩෝ මේ ෂැඩෝ බෑන ෂැඩෝට පුළුවන් නේද? ෂැඩෝ බෑන හිමීට කතා කරන්න හිමීට කතා කරන්න පොඩ්ඩයි ඉඳ හරි ඉලා වාරේ ගහන්න එපා. කොහොම ගන්න හරිනේ දෙපැත්තම හරි නෑ පොඩ්ඩක් ඉන්න ටයිම් එක ඕනේ නේ. ඔව් පොඩ්ඩක් ඉඳන් විනාඩියක් ඉඳන් මේම පොඩ්ඩක් ඉඳ ටයිගර් ගැහුවාගෙන ටයිගර් මේ ලයිව් එකේ මැසේජ් එකක් කියලා තන ස්මෝකි ගැන BL එකේ ස්මෝකි ගැන යා හරිද? පොඩ්ඩක් ඉඳ ඔයාලා හරිනම් කියන්න කට්ටියම හරිනම් කියන්න ඕන තරම් ටයිම් එක දෙන්න. හරි හරි කොන්ජොබ් හරිම කියන්නකෝ මේ ෂැඩෝ ටයිගර් ස්පේකින් ෂැඩෝ වරින් ගහන්න උඹලා ගන්න කියන්න ටයිගර් සහන් ඇයි මොකෝ කේසේ? ටයිගර් ඉස්සර කාලේ හෙට්ටෝ දාන්න ඔයතර යන්න කවුද ෂැඩෝ යන්න. ෂැඩෝ වරේ ජොල්ලගේ වැඩේ ඉන්නේ. හරි හරි උඹට ඊළඟ දෙනවා ඊළඟ දෙනවා නෑ ටයිගර් පැනපන් කිව්වනේ කලින්ම ටයිගර් දාපන් දැන් මං කිව්වනේ ඉස්සෙල්ලා ෂැඩෝ ඊළඟ ගහන්න කියන ගහන් ඉතින් ෂැඩෝ ස්පීවර කවුද මේ ටයිගර් ගහපන් ටයිගර් ගහපන් බං ටයිගර් ඉතින් මොනවාද බං කරන්නේ ටයිගර් මාතියම ටයිගර් ඉන්නවද දැන් කෝ ටයිගර් BL ස්මෝකි BL ස්මෝකි නම් PC මචං PC access නම් දෙන්න විදියක් නැහැ. PC නම් ගන්න බෑ අපේ පැත්තේ PC නෑ. මොබයිල් 4 ඒ කාටද ඔය ඉන්වයිට් දාන්නේ මචං මේ වෙන කාටවත් ඉන්වයිට් දාන්න එපා දැන් මං ඉන්න අනිත්‍යව අයින් කරනවා මචං. ෂැඩෝ හරි ඕන්නේ මේ විනාඩියක් දියම ටයිගර් චැට් එකේ ටයිගර් චැට් එකේ උට එන්න කියපන් ඊළඟේ මුට ගහන්න කියපන්. ඔය ඉතින් මේක එන්නේ ටයිගර් ගේම් එකට වර ඉක්මනට ටයිගර් ඊළඟ එකේ සෙට්ටයි දුන්නේ. විනාඩියක ඉඳන් මට කෝල් එකක් එනවා. හරි ටයිගර් ඉක්මනට ගේම් එකට එන්න ටයිගර්. අතයි නවයි 10 10 ඉඳන් විනාඩි දෙකක් කරුත් තිබුණා. ටයිගර් ගේම් එකට එන්න. ටයිගර් ආවා. හරිද? රූබි නැද්ද? රූබියා කොහෙ ගියද? බැටරි ගියාද? බැටරි වැස්ස? රූබි එනවා. මැච් 3න් 2 බලන්නේ 3න් 2 බලන්නේ දැනට එකක් වින් කරලා තියෙනවා BL එකගේ සෙට් එක. මං ආවා බාට දැන් රූබි ළඟ ඉඳන් මොකක්ද උනේ බැටරි ගියාද ඕෆ් ගියාද බැටරි මේ ඔබ රූබි කුණා බං සහන් ඔව් මේ HP ඉන්නේ උන් ටික බලහන් ඊට පස්සේ ඒක තමයි මේ රූබි ෆෝන් ඔෆ් වගේම ෆෝන් ඔෆ් ඔන්ලයින් උත් නෑ නම් මචං බැටරි ගියා පොඩ්ඩක් තව try එකක් දියා රූබිට කෝල් එකක් දියා යකෝ රූබි බැටරි 15 විනාඩි 5ක් දැස්ස ඒකනේ බා බැටරි 15 ඉතිරි අනේ ආවා හරිද රූබි BL එකේ කට්ටිය හරිද RSL දෙපැත්තම හරිනම් කිය කොහොමද හරිද කියලා රූබි හතරලා මං හරි
ටයිගර් හැරෙන්නේ. රූබි හැරෙන්නේ. ඕ සිද්දක් යනවා කාගේ හරි සිද්දක් යනවා. ටයිගර් ඇත්තට. හරිද ඔක්කොම හරිද? ඕකේනේ. එහෙනම් ස්ටාර්ට් දෙනවා. ස්කිල් හරිනේ. කට්ටියගේ ස්කිල් හරිනේ. කට්ටියගේ ස්කිල් හරිනේ. ඕකේ. ඉවරනේ. තුවනේ හරි. හරි මම යනවා අලේ හොරගේ දෙකේ රීලක කවුරු මෙච්ච එක දාපුවම නේ බං හරියට කිය නෑ කමන්නේ හරි මේ පැත්තේ වෙනසක් සිද්ධ වෙලා තියෙනවා RSL ගේ ස්ක්වෑඩ් එකේ ටයිගර් රීප්ලේස් වෙලා තියෙනවා සහ තව ඇවිල්ලා තියෙන්නේ නෑ ඌ විතරයි මෙසි වෙනුවට ටයිගර් රීප්ලේස් එකක් වෙලා තියෙනවා මචං thank you brother අපිව subscribe කර පැන්ඩා හරි BL එකෙන් මචං රීප්ලේස් වෙලා තියෙන්නේ BL master කියන ප්ලේයර් බලමු මොකද වෙන්නේ කියලා ටීම් දෙකෙන්ම එක එක රීප්ලේස් වෙලා තියෙනවා ෂෙයා කරහල්ලා ඇත්ත අයියෝ ෂෙයා කරහල්ලා යන්නේ බං කොල්ල කපලා යන්නේ බං බං අපි මිසි කතා කරා මිසි මෙතන ඉන්න මිසි මේ බං හරිද බං තේරුම් ගන්න උඹ දැම්මේ පාඩු එක ගන්නට මේ ක්ලාස් එකකටවත් ඵලයක් නෑ මම මේ මාසෙක කෝස් එකකට යන්න ඉන්නේ මාස 3 හෙඩ්ෂොට් ගන්න කෝස් එකක් බලලා ඵලයන් හරියට ඒවා නැත්තම් මෙහෙම තාවතින් කරන්න බුනේ බඩු කාරක් හොයනවා ඒ පාඨමාලා හරියන්නේ නැහැ කොල්ලෝ ඒ පාඨමාලා හරියන්නේ නැහැ වැඩි කල් නැහැ ඒවල වැඩි කල් නැහැ අනික තෝ පොලිසියෙන් කුදලන් යන්නේ ඒක මටත් තේරුණා ඒ මේ කලින් මැච් එක කවුද වෙන්නේ කලින් මැච් එක BL එකට වින් එක ගියා BL හරි එතක RSL එකේ රූබි ඩවුන් වෙලා ගියා මචං එහා පැත්තෙන් තාමත් හතර දෙනා BL එකේ ඉන්නවා රූබි වෙන සෝන් එක තුනේ හිටියා එහෙනම සෝන් එකක හිටියේ අපි ටයිගර්ගේ පැත්තට යමු මචං ටයිගර් මොකද ටයිගර් මල්ලි මේ දෙක මිරික ටයිගර් එකෙන් ඩබල් සවුන්ඩ් උත් ඇහෙනවා ඒ ඇස්සේ මට දැන්න කාලේ කරහන්න ඉන්නවා දෙවෙනි එක බීමට ගහන්න බා දෙවෙනි එක බීමට ගහන්න නයිස් කොන්ජා නයිස් අපිට දැන් BL ක්‍රේසි නොක් කියලා ගියා මචං 3 vs 3 එකක් යන්නේ හරි 3 vs 2 නා අම්මර 3 vs 1 උනා කොන්ජා විතරයි මට බං අර පිලා බයිනෝ එක පැත්තකින් ඔබට බයින පිළිගිය පිලා පිළිපෙන්න 1v3 එකක් මචං යන්නේ 1 vs 3 එකක් යන්නේ සෑන්ට බයිනෝ ඔබට බියාගෙන පැටිෂා කරේ හරි ඔන්න පළවෙනි රවුන්ඩ් එකේ වින්න එක ආයි BL ස්පාර්ක්ලට ගියා මචං මැච් එකේ ඇයි බං බැන්නේ කියලා දාලා තිනවා විහෙඟ කාටද බැන්නේ මොකද්ද අයියෝ කවුද මේ මොකද්ද වෙලා තියෙන්නේ ඒක වෙන ප්‍රශ්නයක් මේවා බා ගණන් ගන්න එපා ඌ මේ මායි මේසි ප්‍රශ්නයක් දාගත්තා වෙන මොකෝද දාගන්නේ ඉතින් ටයිගර් කිල් බින්දයි කොන්ජා කිල් එකක් දාලා ෆිලා කිල් බින්දයි රූබි SI කිල් බින්දයි මේකත් BL එකේ කොල්ලෝ ටික මචං මාස්ටර් කිල් එකක් දාලා සෙරොක්ස් කිල් එකයි ස්පාර්ක් කිල් එකක් දාලා BL ක්‍රේසි තාමත් කිල් නෑ මචං රවුන්ඩ් එකක් වින් එක ගියා BL එකට බ්ලඩ් ලයින්ස් මාස්ටර් කෙනෙක් කෙනා ඕෆ්ලයින්ද සිග්නල් මදිනේ උගේ කනෙක්ෂන් හරි මොකක් හරි ගිහින් ආවා රක් මැච් එකේ කුඩක් කියෝගේ පින් එක යනවා එනවා සීන් එකක් තියෙනවා ඔව් ඒ බැරි මං ලාස්ට් ටයිම් එක ඇදුවේ ඒකයි මේ යන වාතාවරණය අනුව ඔය ඕෆ්ලයින් කේස් එක පොඩ්ඩක් කනෙක්ෂන් එක ගැන අහන්න පාරේ බයි නැති බයිලොජ්ජේ අම්මා මතක් කරනවා ඒක දැන් හරි එතෙම ෆිලා ඩවුන් මචං රූබි හරි ෆිලා නෑනේ කොහමද ඌ සෝන් එකේ මේලි ෆිලා බං ඩාවුනන් පස්සේ ඩෙසර්ට් ටී කරලා කතරා ගත්තා බං හරි 1v2 එකේ මේ පැත්තෙන් BL ක්‍රේසි සිරොසුයි දෙන්නම් මැරලා ගියා මචං මාස්ටර්යයි ඉස්පාකුයි විතරයි ඉන්නේ 2v3 එකක් බලිය හොඳයි කට්ටියගේ හෙල්මට් නෑ හෙල්මට් එක නෑ කොන්ජාගේ ෂෙයා කරගෙන BL මාස්ටර් ටයිගර් කිල් දැන් ආඩෝ ටයිගර් නයිස් ටයිගර් ෆයර් ඌ රීප්ලේස් කරපු එකටම ඌ තරහටම ගහනවද කොහෙද
කෙලින්ම ලයිව් එකට ඇවිල්ලා කයි ලයිව් එකට ඇවිල්ලා කෙලින්ම ලොල්ලු ගාව එන ස්පෑම් එකක් ගහවලා ලයිව් එකේ ටයිගර් යා ජාතිය වචනේ තමයි ඕකෙන් තමයි මාක් පුදින ලොල්ල කියන්නේ. ඕඩෝ නයිස් කොන්ජා නයිස් ටයිගර් කිල් තුනයි කොන්ජා කිල් දෙකයි රූබි අයිඑස් තාම කිල් බින්ද ෆිලාන එලිමිනේට් නේ මැච් එකට එක සමාන වුණා මචං BL එකයි RSL එකයි හරියට පිලා දී කෝල් ගත්ත කාරණා මේ වීඩාර ගන්නක් මම හැදුවා නම් හරිද? දැන් මේ මැච් එක මොකක්ද මට මේක පේනවා බං ඌ බයින විදිය මේ මැච් එක මොකක්ද ෆිලා තාම නැහැ ඒ උට ගන්නක් හලන්න නැත්තේ ඇයි බං? ගන්නක්වත් හැදුවා නම් අහලා ඒත් උනේ මචං තාම නැහැ එක කොල්ලෙක් නැහැ අපෝ ෆිලාගේ සපෝට් එක ඕනේ උගේ සපෝට් එක ඕනි බං. අලිනුත් ගැහුවේ ඒ පිලාබන් නාන ගමන් ඉඳලා ඇවිල්ලා සීන් සබන් ගාගන්න කියද්ද මග්ගේගේ වයිටි කතා කරන්නේ මාත්‍රන් දීලා රයිඩ් මන් ලයිව් ස්පාක් ෆිලාව ඩවුන් කරා මචං අර ඔෆ්ලයින් කාලට ගැව්වනේ ඉතින් ඔෆ්ලයින් එකට මුලින්ම ගැහුවා බං අම්මෝ කොන්ජක් ඩවුන් 2 vs 4 එකක් මචං 2v4 එකක් කියන්නේ නයිස් ඔලු නෑ ටයිගර් රූබි විතරයි 2v4 එකක් ගහනවා නම් ගහත හැකියි ඔව් ඕ රූට තනියෙන් 4ක් නයිස් PL ස්පාක් කිල් 5ක් දාලා එකට දෙකයි මැච් එක ඉලා නෑ වගේ මැච් දෙකකම නෑ මේක අනිවාර්යෙන් RSL ගහන්න ඕන නැත්නම් ඉතින් අර ඉතින් අර ගොල්ලෝ ගහුවොත් දිනුම් මත ඒ තුනෙන් දෙකනේ එතකොට ඉතින් ආ අන්තිම එකක් ගහන්න ඕනෙත් නෑ යල්ල මේ පිලා නැත්තේ ඒක නෑ නිකන් තාම මොකද මේ මේ රාත්‍රියේ ආයි මුලින් ඉඳලා හදන්න බැරිද දන්නේ නෑ ඒකේ නැති ඉන්න මුලින් ඉඳලා කාලේ ආපස්සට යන්න බෑ කාලේ ආපස්සට ඔරරි ගිහින් කියන් කාලේ හරහා ගිහිල්ලා ඒ ෆිලා ඔය මැච් එකේ උඹ ඕෆ්ලයින් යනවා බං එන්න එපා කියන් නෑ යන්න බලන්න එකක් යනවා අනිවාර්යෙන් පිලා නෑ පිලා ඕෆ්ලයින් නේ ඕෆ්ලයින් බොටන් පුර පේන්නම නෑනේ ඕෆ්ලයින් එකට ගහන්න මෙච්චර පොරකන්න ඌනේ බං කලින් මැච් එකේ ඌනේ බං ගැහුවේ සුපිරියට මේකයි ඌ ඉස්සෙල්ලා මරා ගන්න කොන්ජා වන්නසස් පොය උට ඉදන් කාන්න එකට තුනේ මචං එකට තුනයි කෙරොක්ස් කාර්යය කිල්ල එක ස්පාක් කිල්ලටත් දාලා ජොයිස්ටික් එක දාලා දෙන එක ස්පාක් කාර්යයනේ ගහලා දෙන මේ පැත්තේ අරුන් ගහලම නැහැ ස්පාක් විතරයි ගහලා දෙන්නේ මගේ කන්ටෙක්ට් අහලා දුකින් උනත් නැවතත් අර මොකද බා රූබි ඩැමේජ් 360ක් තියෙන්නේ දුකින් උනත් මේ වෙලාවේ කියන්න කැමති ඕක අනිත් එවුන් කනවා කියලා දාලා දෙනවා ෆිනා ඉඳකින් උඹේ කට ඊයේ වුණා පොට්ට නෙගටිව් වෙන්න එපා ඉතහකෝ සෑන්ඩ කියාර ගෝල්ලයක් අදියන්න සැන්ටන ගියානේ කොහමද 10යි නේ වෙලාව ඌ ගියා අලි බලන්න ගියා ටයිගර් කිල් තුනයි කොන්ජා කිල් එකයි මචං පිලා මේකට අර උගේ ෆොටෝ එක දාමු හරි රූප් ජයි ඩවුන් මචං යා නයිස් ටයිගර් නයිස් හරි එහා පැත්තේ දෙකක් ඉවරයි මචං එහා පැත්තේ ස්පාක් කාර්යය ඉවරයි ඔන්න කිල් ටික දාගත්තා ඔන්න ඕනම ටික කිල් ටික දාගෙන තියෙන්නේ දැන් ගැහුවොත් හරිනේ ටයිගර් ඇට්ටන් කොන්ජා විතරයි ඉන්නේ කොන්ජා ඒ මූවමන්ට් එක කරනවා කොන්ජාගේ මූවමන්ට් එක අම්මට සිරියනවා මූවමන්ට් එක ඔයි මේ මූවමන්ට් එක බං ඊ ලොල්ලෝ ඊ වාසි මේ මූවමන්ට් එක අඩු කරලා තියෙන්නේ කොන්ජා ෆෝම් එකේ ඉන්නේ ෆෝම් එකේ 1v1 එක BL මාස්ටර් vs කොන්ජා උඹලා හූල්ලන්න නම් එපා බෑ ලයිව් එකෙන් හූල්ලන්න එපා මචං මේ දේවල කතා
ඒවාල එහෙම සද්ද වහපල්ල ඈ. ඒවාල වහලා ගෙදර ඵලයක්. මට දේවාන මතක් කිව්වහමත් ජෝවානේ මතක් වුණේ. ඕකත් ඉතින් මොකක් හරි කිව්වනේ. ඔව් කොන්ජාගේ මදි බං දැන්. කොන්ජා මදි බං සිරාවට කොන්ජාගේ මදි වැඩක් නැහැ. නයිස් නයිස්. මේ රූබිගේ කාර්යය ඉවර වෙනකොට බං පින්න ගෑනවා අම්මට සිරි සෝනාගේ පින්න ගෑනවා කියලා chat එකට ඇවිල්ලා බං. ඒ සෝනා ඉක්මනට වරෙන් මෙහි ගේමක් දෙන්න පුළුවන් බං සෝනා. කවුද පිනා ඇවිල්ලා ඉලා chat එකේ. ඉලා chat එකේ. ඒ chat එකට එන්න එපා බං මිනිස්සු මෙහෙ වරෙන් ගේම්. මෙහි වරෙන් පින්න ගෑනවා කියලා බෑ මෙහි වරෙන් මෙහි වරෙන්. පින්න යව හරි ගහපන්. ඊමේල් වාස්කර් දාන්න මම ලොගින් එකක් ගන්න. share කරන්න follow කරන්න ඔබ ලයිව් එකේම කියහන් ඉතින්. chat එකේ දාපන්. අරු වයිරෝ හොගාලා. අරක වැස්සට වයිරෝ හොගාලා. ඌ වැස්සට වයිරෝ හොගාලා. ආව බැක් වෙලා බං අඩුව ඇයි බැක්කුනේ මෙහි අපරාධේ. ඒ ඌ කියන්නේ බෑක් කරලාද? ඌ බැක් වෙලා. අඩුව කොන්ජලට වින්න ගියා මචං RSL එකට වින්න ගියා මේ ෆිලා සිරාවටම වරෙන්. ෆිලා සිරාවටම වරෙන්. හිලුදෝ කියන්නේ ඇත්තටම කියන්නේ. ඌ සිරාවටම කියන්නේ ඌ මෙච්චරලා try කරාලු. මැච් එක විකුණ ගන්නවා. බැක් වෙලා යකෝ නැත්තම් එනවා මන් දැන් ආව අයියෝ. බැක් වෙලාම ගිහින්. ගේම් එක නේද? නෑ කනෙක්ෂන් අවුල් හින්දා වෙන්නේ නැති බා රීකනෙක්ට් වෙනවා. ඌට රීකනෙක්ට් වෙන්නේ නැහැ එන. උනේ මැච් අද විතරනේ මේ ඉන්නේ. 3 vs 4 එකක් නේ අපරාධෙක. අනිදාසෙන්නේ ගියාම් පියාල්. මං බැක්කුනේ නෑ බා ඔටෝ බැක්කුණා අඩෝ අපරාධෙ ෆිලා. මේ මැච් එක ගේමක් යන මේ රූබියා ගැහුවා නම් හරි ඉතින්. රූබි ගහන්නේ නෑනේ බා ඔක්කොටම වඩා. ඉස්සර මෙච්ච තරම්වත් ගහන්නේ නෑ. ඊලාගේ අඩුව නම් සුපිරියටම තියෙනවා නේ. දෙක් මැච් එකක් වගේ මං මේක දන්නේ එක. උබන් දැන් දෙක යන්නේ. එක තුනෙන් දෙක. RSL එකට වින් එකක් ගියා කොහොම හරි කොන්ජා නම් සුපිරියට එතන මූවමන්ට් එක. අර මූවමන්ට් එක කොන්ජා දැන්නේ. හරි ෆිලා ඉතින් කොහොමද ඩවුන් නේ. රයිට් නේ. කොන්ජා. මේ රූබිට වදින්නේ නෑ මම. ඕ කොන්ජා. ඒ ටයිගර්ගේ පැත්තට යම් මේ රූබියා මොකෑ කරන්නේ රූබියත් නෑ මචං. ඒත් පිස්සක් කෙලි. මරිසියක් කෙලි. මූ ඔක්කොම එකම ටයි මේ කොන්ජට එලෝ ගන්න. ඒ උ ගන්න නිසා බං. ගහන්න නිසා. ටයිගර්ගේ ෂොට් කනෙක්ට් වෙන්නේ. ටයිගර්ගේ ෂොට් කනෙක්ට් වෙන්නේ. අයියෝ රූබි කලවල දැන්. පියට් ඩවුන්. කොන්ජයි ටයිගර්ගේ විතරයි ඉන්නේ. fuck. ටයිගර්ගේ ගැහුවොත් තමයි ඉතින්. කොන්ජා ගැහුවොත් ගහනවා බං. ඇයි බං කොන්ජා ගේම් එක ගහන්නේ නැද්ද? ඒ ලෙවල් හින්දාද ගහන්නේ නැත්තේ? ඔය ඒ ලෙවල් කියන එක ඔය ගහන්නේ. අර ටයිගර් නයිස්. ඔය ඒ ලෙවල් තියන්න තමයි ගහන්නේ ඔය. යකෝ උටට දවස් ගන්න හැකියි. ඔව් දවස් ගන්න. දවස් 20 නයිස්. තව දෙකයි ඉන්නේ කොන්ජා. තව දෙන්නයි ඉන්නේ. ස්පාක් කාරේ ඉන්නවනේ. වැඩේ හાર્ඩ් ස්පාක් ඉන්නවා තාම. පේසියක් ඉන්නවා. වැඩේ හાર્ඩ්. ටයිගර් එක එක්ට ගහගත්තා නම් ටයිගර්ගේ ඩබල් සවුන්ඩ් එනවා සරලයි. තව එකයි ඉන්නේ. ටයිගර් ගහමු. කොන්ජා ගහමු. VL ස්පාක් විතරයි. හරි කොන්ජා ගහුවා මචං. මැච් එක 3-3 සමානයි මචං. RSL රවුන්ඩ් 3යි BL එකේ ගොල්ලෝ රවුන්ඩ් 3ක් කියලා තියෙනවා එල්ල. මෙතන ෆිලායි රූබි කියවුවා නම් විනාසයි ඈ. ඕ නෑනේ. ෆිලා නෑ රූබිත් සුගලිනෝ. රූබි තනිකර 2 vs 4 එකක් කියන්නේ. තනිකර 2 vs 4 එක. නෝ රූබිට වදින්නෙත් නෑ. ෆිලා නෑ. කට්ටියම ෂෙයා කරන්න. ෂෙයා කරන්න ලයිව් එකේ ඉන්න කොල්ලෝ ටික. අපි BL මාස්ටර් එකේ පැත්තට යම් බලන්න අම්මලා. නයිස්. එකක් නෝ වැදුනා මචං අත ගෑවෙන්න බෑ. හරි එහා පැත්තෙන් තව කවුරු හරි ඉවරයි මචං. කොන්ජා හරිනේ. හරි බං හිර. යා ගැහුවා තමයි. කොන්ජා ඩවුන් දා. ඒක ගහගත්තොත් තමයි. රූබියා ගැහුවා නම් මේක තුට්ටියට. යා ෆෝම් වුණොත් තමයි ඉතින්.
එතන තව ආතල් ඕක UMP වගේ මැච් එකේ දැම්මනම් තව ආතල් බා. UMP දැම්ම නම් ඉවරයි බං. එතකොට මිදිකන බා. ගහන්නේ බං. ඔය යන ප්‍රෙෂර් හරි රූබියා විතරයි ඉන්නේ ඉතින්. හරි ටයිගර් එකක් ඉවරයි. හීල් වෙන්නේ නැහැ බම්මු. රූබිගේ ඩ්‍රැග් එක වැඩි බා. කොහෙද මේ ගහන්නේ? රූබියා චාර්ජරේට ගහන්න ඉන්න වෙන්නේ නැති බා. ඉන්නේ උත් ඇති බැටරි නැහැ කිව්වා. දැන් ඉතින් අපිට ඉතින් සාධාරණ නෑනේ ඉතින්. අප්පට උඩ. මැච් එක 4-3යි මචං මැච්. නාමත් අපේ අවස්ථාවක් තියෙනවා. මොනා කරන්නේ? දුන්ගේ ID 4 බෑන් කරලා දාමු දෙකපාර. එලිමිනේට් වෙලා යනවා. ෆිලාට නම් රීගනෙට් දෙන්නෙම නැතුව ඇති. ෆිලා නෑ ඇත්තටම නෑ. ෆිලා නෑ කියලා මම ඔබේ ID එක සතු බෑන් කරානේ. උබියයි කොන්ජයි ටයිගරුයි. පියා ගහන්නෙත් නෑ ඉතින් වැඩක් නෑ. එන්න මොනවද ගහන් තියා බලන්න කරන්නේ. අරුවානික ඔටෝ බෑක් වෙලා තියෙන්නේ. ඒක අසාධාරණ බලක් ගිහින් තිබම් බෑක් කියලා යනවා. යාට කොහොමත් ගහනවනේ මචං අරුන් ටික. ක්‍රේසියා ඩවුන් ස්පාක්වත් ඩවුන් කරගත්තොත් වැඩේ ගොඩ වෙනවා. මැච් එක ගොඩ. අනිකරම මැච් එක ගොඩ. ඒ කියන්නේ මේ පැත්තෙන් කොන්ජා ඩවුන් වුණොත් ඉවරයි. එහා පැත්තෙන් ස්පාක් කාර්යය ඩවුන් වුණොත් ඉවරයි. ඒ මැච් එක. ඒ කියන්නේ මෙතන තනිකර තියෙන 1v1 නේද? නිකන් වගේ තමයි ඉතින්. අම්බෝ ස්පාක් කාර්යය ඩවුන් කරේ නෑ තාමත්. තාමත් ස්පාක් නම් ඩවුන් වෙලා නෑ. කේස් හොඳටම කේස්. කොන්ජා 6 සොටි පාරනන්දි ගත්තා. ඒ ස්පාක් කාර්යයේ ලොකු මූවමන්ට් එකක් උන්නේ නෑ බං. ගන්න එක අතේ අරගෙන දුවන්නේ. ගන්න එක අතේ අරගෙන දුවන්නේ. මූවමන්ට් එක උන්නේ නෑ මචං. කොල්ලා ගහනවා. ඒස් එක කොන්ජාගේ ඒස් එක තියෙන්නේ. ඕ ඒ කොහෙන්ද? නොයිස් බා. මොකද්ද ඒ උනේ? බෝල් එක ඕපන් එකේ තිබ්බේ හැබැයි. බෝල් එක ඕපන් එකේ තිබ්බේ. වෝල් එකේ හිස්තැනෙන් ගැහුවා මැදින් ගැහුවා. ඌ අනික එක තැන නේ හිටියේ. ඌ අනික එක තැන හිටියේ. එක තැන හිටියේ හෙල්ලුනේ වත් නැහැ උදිව්වේ. හෙල්ලුනේ වත් නැහැ. ඉතින් සයිලන්ට් පාරකුත් එක්කම වැදුනේ. පාරකුත් එක්කම යාසේ ෆිලත් නැහැ. 3 vs 4 වුණා. තව ටීම් පිලා කිල්ලලාම කියම අවස්ථාවේ තියෙන. පිලා හිටියා නම් මොකක් හරි ගේමක් දීලා. යකෝ ඕනම් මැච් එකේ මූ බෑක් උනේ ඉතින්. ඒකනේ. ඒකනේ. බැක් කියන්නත් බෑනේ. බැක් වුණා කියන්නත් බෑනේ. කනෙක්ෂන් බැක් වුණත් කියන්න බෑනේ බැක් කරාලු. මේ ගාරින කැමතිනේ අපිට කලින් මැච් එක ගහුවනේ මැච් එක ඉවරයි. හරින කැමති. එකපාර සඳුට ID එක දුන්නත් දන්නේ නැහැ. යවුවත් දන්නේ බෑන්. මට ඒක දවසක් මතකයි මූ හරිද? මූ මේ බැනලා බැලලා දුන්නද මූගේ මයික් බෑන්ඩ් තිබ්බව. හරි කොන්ජා කොන්ජා මූවමන්ට් එක පරම විදියට ඇවිල්ලා තියෙනවා. පරණ විදියට කොන්ජාගේ මූවමන්ට් එක ආවා. ඒත් අර මදි බා. ඩොට් කනෙක්ට් එක එච්චර එන්නේ නැහැ උගේ. කොන්ජා ගහපන් කොන්ජා. ටයිගරයත් පිස්සුවක් කෙල්ලනේ. අර මාස්ටර් කාර්ය දුරින් ගන්න එපා කියනවා. කාර්යය තමයි පොඩ්ඩක් කර ඈති නම් පොඩ්ඩක් එන්නේ නේ. ඌ රෂ් එකේ එරින්නේ නේ. මේ ස්පාක් කාර්යය හැංගිලාමයි බම් මේ. එකයි ඈ. මේ කවුද ඩවුන් උනේ? ඩවුන් වුණා ටයිගරය ඩවුන්. කොන්ජා විතරයි ආයේ ඉන්නේ. මොනා වෙනවද දන්නේ නැහැ නේ. මොකක් දන්නේ නැහැ කියලාත් දාලා. ඒක බල ගේම් එකක් තියෙනවා. ඒක වැදුනා නම් එහෙම ඉවරයි. එන්න බෑ බං ගේම් එකේ ඉන්නේ ෆිලා. කරන්න දෙයි තුනෙන් දෙකනේ බලනවා කිව්වෙත්. මේක දින්නොත් ඉතින් තුනෙන් දෙක හරි උන්ගේ. උගේ IQ එක බලහන්. අත හැකි ගහනවා නම් IQ නේ දැන් මම හදවට දෙන්න. ඒතර ගහනවා නම් ගහත හැකි. අරගේ ඕලේ හිර වෙලා බා. ඔව්. ඒ මොන සතෙක්. චාරු ඕපන් වෙනකන් ඉඳලා ගහනවා අය. අටෝ ඊ අරුගේ ඔළුව මිස් පාකාරය බං ගහන එක හිල්ල බලන්න. ස්පාගුයි කොන්ජයි දෙකම එකක් වගේ. ඌත් කිල්ල 11යි මූත් 11යි. අනිත් තුන් දෙනා සෝන් ගියා නම් මොකද කියන්නේ? අනිත් තුන් දෙනා සෝන් ගිහිල්ලා මුන් දෙන්නට 1v1 එක ගස්සන්න. අරලයි සුන්දරයි.
රාදේ ෆිලා. ෆිලායි. රූබියා අනික. සිරාට පිලා හිටියා. ෆිලා නැති වුණත් මේ රූබියා. රූබි නෑනේ බං. රූපියට මොකද්ද වුනේ? සිරාට. රූබියත් ගිහිල්ලා නෑනේ. නෑ. ටීම් එකෙන් ස්පාක්ව තමයි ඉතින් ඩවුන් වෙන්න ඕනේ. හොඳයි. E4L hi welcome. මේ මැච් එක තමයි බං මං ගහපු රූපියත් එක්ක ගහපු ෆස්ට් ටයිම් වලින් දැක අඩුම ප්‍රේම් කියලා. ඌ බං සිරාවටම අඩුවට ටයිගර් මන් සුපිරියෝ. නයිස් තව එකයි ඉන්නේ ස්පාක් දෙන්නේ. ස්පාක් ඉන්නේ බං ස්පාක්. කොන්ඩා. ටයිගර් එක ගහලා දුන්නොත් තමයි ඉතින්. ටයිගරයි රූබියා දෙන්න වින්නන්නේ. ඇහුවේ නැත්නම් ඉතින් වහ තමයි. සිරාට ගෙහුවේ නැත්නම් වැඩම නෑ රූබි. ඔව් වහත් තමයි. මටත් මැද්දට ගිහිල්ලා ගහන්න දෙනවා. ඔය අපේ සෙට් එක මුලින්ම ඩවුන් කරගත්තනේ ස්පාගාරයව ගිහිල්ලා. කියනවා වගේත් බෑනේ බං. අනිත් කෙම් කොහොමද එනවා. මත් එනවා එතකොට. වරුන්ගේ හතරම ඉන්න නන් එකයි තියෙන්නේ. ටයිගර් වදින්න වෙන. අම්මෝ නයිස් ටයිගර්. ටයිගර් ගේමක් දෙනවා මචං 5ට 5යි. අඩෝ ඌනා ටයිගර්ම තමයි. අඩෝ බං. කොල්ලා වෙනසක් කරා ඒ උනාට. වෙනසක් කරා එතන. අඩෝ 5ට 5යි. ඒක 5ට 5යි මචං වැඩි ටිකක් දරුණුයි ඈ. මේම කියොත් නම් දරුණුයි. ඇති රූබියට. ඔව් බං සිරාවට. අරුත් හොඳ පදෙන් කියනවත් ඇති රූබියා. වදින්නේ. කස්ටම් ගහනවද? කස්ටම් තියෙනවා මචං. කස්ටම් තමයි ගහන්නේ. පිලා ගෙදරින්ද මටත් බයිනවා. කස්ටම් වල දරුණුම කස්ටම් මේ යන්නේ. කස්ටම් දරුණුම මොහොතක් යන්නේ. පිලා තාමත් දැවැන්ත ගන්නේ කස්ටම් එකක්. ලකෝල් සාසේ BC කියන්නේ හොඳටම මේක තේරෙනවා. අඩේ මාත් හිටියා නම් කලින් ගැම්මර ගහනවා සිරාවට මේ ඉතින් ෆිලා. සිරා කියන්නේ කොන්ජ ඩවුන්. කොන්ජර ඊයේපුවා වැදෙනවා. ඒකනේ කොන්ජ එක පාට ටයිගර් එකක් තියෙනවා. දැන් ඉතින් රූපියට ගහන්න වෙලාවෙයි. ගැහුවේ නැත්නම් වැඩක් නැහැ. හරි ටයිගර් එකක් ඉවරයි. හරි දැන් රූබිගේ වැඩ. දැන් රූබියන කියන මොහන සීන් නැබ්බන් තියෙන්නේ. රූබියා විතරයි බලාගෙන ඉන්නවා වගේම. රූබියා විතරයි ඉන්නේ. රූබියා නිකන් මොකක් හරි වෙනවද මන්ද? මම බග් එකද? ඊ සිරාන මොන මොකක් හරි වෙලා බන් තියෙන්නේ. ඌගේ ෂොට් කනෙක්ට් වෙන්නේ නැහැ බා. ඌගේ ෂොට් කනෙක්ට් වෙන්නේ නැහැ. අර ඔම්මටෝද 6ට 5යි මැච් එක 6ට 5යි මචං 6ට 5යි රූබි මේකවත් ගැම්ම ගන්නේ රූබි ගේම් ක්ලෝස් අපරාධය හැබැයි බා රූබිට දේව බල දේව ශක්තිය ලැබෙන්නේ රාදයක් වුණේ. හරි BL ක්‍රේසි ඉන්නවා එතන BL ක්‍රේසිය කිල් 7ක් දාලා මචං ස්පාක් කිල් 12යි නයිස් සිරොක්ස් කිල් 6ක් එක BL මාස්ටර් කිල් 4යි මචං. ඉතින් අපේ මේ පැත්ත ගත්තා මචං මේ පැත්තේ ප්ලේස්ලා 3 දෙනා ඉන්නේ. තාමත් කිල් නෑ මචං. එහා පැත්තේ කවුරු හරි නොක්කුණා එහා පැත්තේ කවුරු හරි නොක්කුණා ස්පාක් ඩොන් ස්පාකාර කොන්ජ නොක් කරගත්ත ගන්නට. කොන්ජ කිල් 13යි ටයිගර් කිල් 7ක් දාලා මචං. ඒ අපේ කොල්ලෝ ගහනවා සන්තෝසයි කියලාත් දාලා දෙනවා පසෙදු කොල්ලෝ ගහනවා ඈ හරි ක්‍රේසියක් ඩවුන් BL ක්‍රේසිත් ඉවරයි ස්පාකුත් ඉවරයි BL සෙරොක්ස්යි මාස්ටර්යයි විතරයි ඉන්නේ BL එකේ සෙට් එක රවුන්ඩ් 6ක් වින් කළා මචං RSL එක තාම රවුන්ඩ් 5යි ඊ රුබියයි බුලට් එක කනෙක්ට් වෙන්නෙම නෑ නේ බං ඊට වදින්නෙම නෑ යා චාර්ජර් කනෙක්ට් වෙන්නේ නැහැ නේ ටයිගර් ඩවුන් වුණා ටයිගර් එකත් ඉවරයි රූබි හරිනේ අර අරුට ප්‍රෙෂර් වැඩි නම් දැන් අඩෝ නයිස් කොන්ජා විතරයි මචං ඉන්නේ අන්න එකක් කවුද ඉන්නේ එහා පැත්තේ මාස්ටර්යද සෙරොක්ස් නෑ නෑ අරු ඉන්නේ සෙරොක්ස් වැඩි කේස් ඌ ගහනවා ඒක තමයි මුන් දෙන්න ටිකක් ඒක වගේ බා දෙන්නගේ කම්ප්ලේන් තියෙනවා පොළු දෙකත් එක වගේ හැබැයි කොන්ජ දැන් වැඩි
කේස් දෙන්න කේස් අඩෝ හොයියෝ ඒස් බක් ඒස් දෙකයි හිට හැපියක් කිරවා අනේ මේ රූබිය ලූබිය ළඟ හිටනම් කනට ගහනවා බම් මොයින් මුගේ කිල් 17යි රූබිය ළඟ හිටනම් කනට ගහනවා බම් සිගාරට බද්ද මේ කරන විකාරේ ඈ අයට සම වෙලා තියෙන අයට සම වෙලා දැන්නේ කේස් එක යන්නේ දැන්නේ කේස් එක යන්නේ ඉතින් දැන් කේස් යකෝ මේක දිනාගත්තොත් බං අන්තිම එක මොකක් හරි රීප්ලේස් එකක් ගහන්න තිබ්බ හැබැයි සිගාර රූබිට ගෙදරින් කේස් තියන්න ඕකට පිලාට පිලාරනේ රූබියට රූබිට මොන ගෙදරින්ද බා නයිස් ස්පාක් ඩවුන් මචං එතක මේක BL එකේ සෙට් එක වෙනවා මචං හොගාලා ස්පාක් කිල්ලලාම ගියා එහා පැත්තේ තව රූබියක් ඉවරයි ඒ කොන්දේටාගේ දෙන්න එකට ඉඳලා බං ගහන්නේ ටයිගර් ගහපන් ටයිගර් ඒක වාසියක් තියෙනවා මචං ටයිගර් මේක ගහලා දුන්නොත් ගොඩද ටයිගර් අයිටෙක් වගේ දෙන්නෙක්ට ගහවනා නෑ ටයිගර් වැදුනනේ ටයිගර් අගේ හිතන්නේ මාරුද ගහන්න තිබ්බා අඩෝ ඉවරයි ඉවරයි නයිස් මෙඩි දාන්න නෑ දැන් කොංජ හීල් හොඳම හරිය මචං හොඳම හරිය අඩෝ ඔහොම යන්න එපා ඌඩ පැනලා ගහයි දන්නේ නෑ බෝල් එකේ ඒත් එක යටින් කැපියක් අඩෝ නෝ උඩට දාගනින් කොහොම හරි උඩට දාගනින් තව දෙන්න ඉන්නේ කොංජ ගහමු නයිස් මට හිතෙනවා ගහයි කියලා බලමු අපි දන්නේ නැහැ මචං අපි දන්නේ හાર્ට් ඇටැක් උයන්න දැස්න පොඩි කෙල්ලේ දෙන හෙල්මට් නැති එක නෝ ඔක්කේ මට මේක බලන්න බෑ මචං මට මේක බලන්න බෑ fucked up nice ඉවරයි මචං 7-6යි මැච් එක ඉවරයි යවල්ලා රූබියා තමයි කෑවේ වැඩි මැච් එක 4-6 ගේම ක්ලෝස් මචං මැච් එක 4-6ක් විතර ගේම ක්ලෝස් කරලා ගියා මචං වෙල් ප්ලේ කට්ටියම සුපිරියක් ආයිති 3-2 ගහද්දි ඉතින් ආයි තව එකක් ඕනේ නැහැ නේ දෙකම වින් කරා BL ලගේ සෙට් එක ඉතින් RSL ලගේ සෙට් එක තාම එක රවුන්ඩ් එකක්වත් වින් කරෙත් නැහැ 3-2 බලනවා කිව්වේ හරියට ගිරි එහෙනම් යම්මන්නේ පිලා දැන් එනවා හරි කට්ටිය මෙතන ගිරි යම්මක් සුපිරි සෙට්ටමු හරි guys ඒත් එක ඔන්න ඔය විදිහට තමයි ලයිව් එකේ කස්ටම් එක අවසන් වෙන්නේ RSL vs BL හරිද ඉවරයි Oh man, I should have finished those deep දැන් fried අපි chicken wings from දැන් last අපිවත් night. මැච් ටිකක් ගහමු නේද බන්ද I'm starving. 10:00මාරත් වෙලා ලයිව් එක 10:00මාරනේ වෙලාව බලයින සෙට් එක ලයික් කරමු ඇතෙන් අඩෝ ඒ වලිය එහෙන ආසාවෙන් බැලුවා කනකට වහපන් ජය කරුනේ
එක ගියා. මට කතා කරන්න ටීම් එක ගනින් කොහෙද බං යන්නේ රූබියව ගනින් රූබියව ගනින් බං ඕ රූබි නෑනේ. රූබියා chat එකට ඇවිල්ලා ඉඳහන් එයි රූබි ඌව පේන්නේ ඉතින් ඕන්ලයින් ඉන්න එපා ඉතින්. ගේ ආච්චිගේ ගැලැක්සි බනිය රෝල් කරනවා දැන් මම්මුගේ ඔයි මියුට් නේද නෑ
ඒ දනු බනිය දියන්කෝ බං. යහ දහන් ඔබ ඊස්ටෙන් දාන්නේ බියර් දාපන්. BR දහන් CS ගහන්න බෑ. අඩේ මගේ කිට් එක ලස්සනයි නේ මාස්ටර්. ඒක ලස්සනයි බා. අපි හිතන් හිටියමු නාන්න ආපු ගමන් කියලා. ගැලැක්සි අපි මේ අර තැන රයිඩර් යාර වෙලා ඉඳන් ඌ රික්වෙස්ට් ඒ කරන රයිඩර් ගැලැක්සි ඉල්ලන්න බෑනේ බං. රයිඩර් මචං දාලා තියෙන්නේ. රයිඩර් රික්වෙස්ට් කරනවා. BL ස්පාක් අම්මටසරි මනුක BL ස්පාක් කියනවාට මාස්ටර් දාලා තියෙනවා මචං අර ලයිව් එකේ පොඩ්ඩක් අර ඈතට වෙලා ගැහුවේ 3 දෙනෙක් ඉන්න නිසා කියලා. ඒක නෝ ප්‍රොබ්ලම් මචං ඒක නෝ ප්‍රොබ්ලම් මේක ඉවරයි. කස්ටම් එක ගැහුවා කට්ටියම විසිර ගියා. යහ දාන්න ඔබ. හරි වගේ. මැච් එක ගියා. මැච් එක වැටුණා. team is in the game හරිනේ. දැන් යනවා මැච් එකට යනවා ඉඳහන්කෝ තා ටික කියලා ඉඳහන්කෝ. හරි ඉවරයි. බඩු බනිස්. දැන් ගෲප් එක කඩාගෙන හිටියත් ඕක වැටෙනවා දැන් කොයිදා හරි මැච් එක. මේ මොන හුත්තක්ද මම රෙඩි දෙන්නත් බෑනේ මට. අපිටත් බෑ ඉතින්. ගෲප් එකෙන් අයින් වෙලා බලන්න. ගෲප් එකෙන් අයින් වෙන්න බලන්න. කෑවන ඉඳගෙන ඕෆ් ගේම් එක ආවත් මං හිතන්නේ රීකනෙක්ට් වෙයි මැච් එකට පොඩ්ඩක් බලන්න. වරෙල්ලා ඕෆ් වෙනවා. කියාචිට අයියෝ දනුජයත් තල් දෙනවා නේද? අග්ගුණා බා දැන් අනිවාර්යෙන් මැච් එක වැටි. අපි දෙන්න යකෝ කියලා දාලා තිනවා. නැති වෙයි. නෑ සාමාන්‍යයෙන් ඕක වෙනවා බා. ඕක සාමාන්‍යයෙන් වෙනවා සෝමපා. ලයිව් එකේ ඉන්න සෙට් එක අපි 10k වලට හිමින් ලං වෙනවා යාළුවේ. අපිට 10k වලට තව ටිකයි. අපිට 10k වලට තව ටිකයි මචං. ඒ මොකද්ද බං උනේ? ඔබ මැච් එක ස්ටාර්ට් කරලා බැක් වුණානේ රෙද්ද. අරුව ගනි. ඒ මම බැක් වුණාද? මම ඉදහන් කියලා මං ගියානේ බං එළියට. ඉදහන් කියද්දිම තමයි ස්ටාර්ට් උනේ මැච් එක. විලාකාරී දැන් වැටෙනවා. ඔය තව කවුද හිටියේ අපිත් එක්ක? හස්ලර් යන්නේ හිටියේ හස්ලර් යව ගනි හස්ලර්. කිස් දානවා බා රයිඩරයා මැච් ගේම් ගහන්න. යමයි යම. අපි සෙට් එක ගමු උන්ගේ ටිකක් ඉන්නවනේ ඉතින් RSL එකේ කට්ටිය ඇවිල්ලා. උන්ගේ ඉන්නවා. කට්ටිය ෂෙයා කරමු guys. subscribe කරමු. කතා කරමු ඉන්න බෑ හැබැයි අපේ ගොළුකුත් ඉන්නේ ඒක මොකද? 10k වල සපෝට් එකක් දෙමු මචං. ඔයාලා මේ ගොළුන් වල මැච් වලට ගන්නෙත් නෑ අනික පැනල් එක ගන්නේ. තව සබ්ලා 800යි boys 10k වල තව සබ්ලා 800යි. මේ අරුද්ද ඉවරෙන්න ගලින් ගහමුනේ. මේක පුළුවන් බසා ඒක පුළුවන්. මට ෂුවර් නෑ මේක ඉන්නේ. කම්පියුටර් එකේ බලපන්. උඩ ඒක පුළුවන්ලු. අම්මෝ. ඒක පුළුවන් කියනවා. මම මෙහි බෑ බෑ ගගා ඉන්න මොකද මේක ඉන්නු ෂෙයා කරන්න යන්නේ. පුළුවන් බෑ. මේ පුළුවන් පණේ ඵලයන් මං කඩමුදලා යන්න උඹට ඩේටා කාඩ් එකක් දාන්න කියලා. මං හිතුවා උඹට කියන්න කවුද ෆිලා උඹ මැච් එකෙන් ගියේ මං හිතුවා ඩේටා ඉවරලා කියලා. මේ හුත්තර ඩේටා කාඩ් එකක් දාන්න කිව්වොත් මේ වගේ දැම්බෙනවා. මූබන් කඩේ මාරා ඩේටා කාඩ් එක උගෙන් දාන්නවා. කාඩ් එක කියන හරියට ඊයේ මං ඩේටා කාඩ් එකක් දාන්න කිව්වා මූ කිව්වා ෆෝන් එකට මේ කාඩ් ඇඩ් කරලා නැහැ කියලා බං. අර මං කිව්වා මේ රික්වෙස්ට් එක ඇඩ් කරා මචං රික්වෙස්ට් එක ඇඩ් කරා BL රික්වෙස්ට් එක ගත්තා මචං. මම ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක මේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එක 300 ෆුල් වෙලා හිටියේ මම ඔෆ්ලයින් එකෙන් ඔක්කොම අයින් කරා. මේ අරු කැරගෙනවනේ බං දනු. ඌට පිස්සුද? අපි හස්ලර් ආවන තිබ්බේ මැච් එකේ. කෙද්ද බලන්නේ. මට නම් ඉතින් ඔය කවුරුත් ලොකු නැහැ කියලා රූපි දාලා තියෙනවා. අනේ ඉතින් අපි ඔය ගැන කතා කරන්නේ. බහරි ලොකු එකන්නේ රූපි. අපේ බං අලිබබා ඉන්නවනේ chat එකේ. ඇන්ටා අලිබබා ආව් chat එකට ඇවිල්ලා මු. දැන් වල්ලලිය ගහලා. දී ගන්න නැද්ද උගේ වෙලාව පහුවෙලා බං උගේ අම්මා කෑ ගහයි. වල්ලලි පන්නන්න යනවනේ ඔක දැන් තියෙන්නේ. අම්මා නෙමෙයි මූ පැල් රකින්න යනවා. මූ පැල් රකින්න යනවානේ. පැල් රකින්න යනවා. ඇත්තටනේ. තනියත් එක්ක ෆන් එකක් ගන්න යනවා ඔයාට. ඒගේ ෆොටෝත් එක්ක හොඳ වයිරල් ටිකක් යනවා හරි. මං ගා ෆොටෝ ටික තියෙනවා. තනියට කකුල් පහයි ලොල්. සහ නෝන වෙලාව ගිහලා ෆොටෝ ටික මං ගාව තියෙනවා. තනියට කකුල් පහයිලු මෙයාට කකුල් මේ ඊට පස්සේ මෙයාත් මොකල් වෙනවා. කොහොමද කියන දාස් දෙනවා.
අපේ DL set එක අපේ live එකේ බලාගෙන අනිත් කොල්ලෝ ටික අපි custom ගහමු මචං ඈ. ආයි. ඉගෙනම තියෙනවනේ ඉතින් custom ආයි. දැන් custom ගහලා අපි පොඩ rank එකට ආවේ. මම මේ chat GPT එකෙන් එක assignment එකක් හදනවා. chat GPT එකෙන් assignment හදනවා. ආගේ කිද්ද? ඊයා ආගේ කිද්ද මේ? මට ඔහොම මතකයි සර්වර් එකකුත් හදන්න. ඒ ගැන කතා කරමු. ඒක ගැන අපි කතා කරමු. රූබි චැට් කියන්නේ පිලාට මම කියන්නේ ඉලයි මා යදා එහෙල් ගහ යට එකට ඇඟ අතුල්ල ගත්තා. ඒක මන් දැන් දැක්කේ ඒක මන් දැන් දැක්කේ මොකක්ද දේසි? හරි තාපක් කිව්ව උඹලා පොඩියදී නෝනා කරන්නේ. ඉත පම්පන්නන්න. එකක් දෙන්න. කවුද මම මේක මාරු කරපු එක? ඊයා මොකද්ද බං ඔය උඹ එන එක? යකුසගේ වැඩ තමයි ඉතින් හරි. කවුද? මං දාගෙන ඉන්න එක මං බහින එක. ඔය බැස්සේ මං කුරුල්ලෙක් වගේ පියාඹ. මං දෙපරෙක්ගේ එන්න බං බලපන් යන්න. දෙඹරා. ඒ උඹලා ගේම් එක රියලිස්ටික් නෑ නේ බලපන් දෙපරට පියාඹන්න පුළුවන්. මං පුරාසික් ගන්නේ දෙපරෙක් දාගෙන. FPS කීයක් යනවද? අල්ට්‍රා දාලා FPS 75 65 80 වගේ තමයි මචං. නැත්තම් 110. උපරිම BR එකක් ඇතුලේ 110 තමයි උපරිම. ඉතින් එහෙනම් වැඩි මගේ යනවා බං FPS 1.10. කියන්නේ 10. තියලා දන්නේ නෑ වගේ ඉන්න යා කාටවත් කියන්නේ. සාමාන්‍යයෙන් අල්ට්‍රා දාලා ප්ලේ කරද්දි මචං FPS මේ මැච් වල යන්නේ 70 ගණන් 60 ගණන් වගේ. මොකද්ද බං ඒ පීලා ලයිව් එක යන්නේ? ලයිව් එකේ රූබි පාස්සේ මොකක්ද කරන්නේ කියලා. මට මොනවා හරි කරා? මට අපි දෙන්න මොනවා හරි කරා. කරන්න ගොඩක් කට්ටිය හැබැයි කරගන්න බැරි වුණා. අන්න ඒකයි නේද? මේම කතාවක් කඩමිලාලි. ඒ ඵලයක් බෑ යන්න බීසා. මොනවා හරි අපි කියවන්නේ මොරුවට. අර ලයිව් එකේ ඇවිල්ලා කිව්වා හරියද? කඩර ගන්න එපා කියලා මේ මාස්ටර් කඩර ගන්න එපා කියලා. ඔබ කඩර ගන්න එපා ඒක. නෑ මොකද්ද ඒ කතාව? කට්ටිය ලයික් කරමු මචං. කට්ටිය ලයික් කරමු ලයිව් එක බලන සෙට් එක. අර ලයිව් ටිපර් වල අම්මෝ. අද ටිපර් නේද මාත් මේ කල්පනා කරේ. එනවා. මොන්ඩේට කටර ගන්නවලු මාස්ටර් එකේ. ඒ උනාට ඌ දන්නේ නැහැ මාස්ටර් ගත්තේ උගෙම එක කටට කියලා. අම්මෝ. එක්කාරි මොකෙක් කරි අර ලොල්ලෙක් බලන් ඉන්න බැරි එක කෙලින්ම ආව ෆේක් එක හදාගෙන අර වලි මැද්දට. ඒක උනේ ඔය. ඔව් ඊට පස්සේ ඌ බෑන් කරලා තවගේ ෆේක් එක දාලා. ඔව්. ඒ සීන් එක යන්නේ. ඌ මාස්ටර් එකේ ලයිව් බලන්න නැහැ ඒකයි මාස්ටර්ම කියනවා උගේ එක ගත්තේ ඌම ලුකටට. එළෙව්වා මගේ මම කට්ට 10k ගහලා දානවා උත්තරට ඇබරෙන්න. මේකට ආව පොස්ට් එක කඩර ගන්න හැටි වරෙන් කියලා. ඔව් දාන්න ඕනේ ඩොල්ලෝ ටිකට. මට සහන දෙයක් කියන තිබ්බේ ඒක අමතක වුණා බා. ඉතාලට. මම කඩවා මම කතා කරන්න බෑ මේ. අනේ බෝබා. බොක්පැක් නැද්ද බා? අර හස්ලරයා කොහේ යන්නේ තනියම? ඇයි හාසන කී එකක් තියෙනනේ ඌ හිතන් ඉන්නේ මහරජ්‍ය කියලා කී එක තිබ්බා. වෙනම ගහමු. බිල්ඩින් උඩ ඉඳන් MD එකේ මිනිස්සුන්ට ස්නයිපර් වලින් ගහපු එක මතක් වෙද්දි ඈ මොනවාද? නයිස් ෆිලා නයිස්. තව ඉන්න පොඩ්ඩ එනකන් ඉඳ ස්කෝප් එකක් වන්න. PR නම් ෆිලා තමයි. නයිස් ඔයි. ඉනා මොකද්ද දාගත්ත පැනල් එක? දාගෙන තියෙනවා සුපිරි වඩු පාරක්. මැච් එකෙන් ගියා. ඔව් මොඩයා. ගන්න තිබ්බ ෆයිබර් එකක් වань. ෆයිබර්. බරන්දියන් ඔබ ඩේටා කාඩ් එකක් දාලා දුන්නෙත් නෑ. මේ ෆයිබර් රැප්ට ඇවිල්ලා ඉන්නවා මම දැක්කා ලයිව් එක. රැප්ටර් හිටියා. පුත් නෑ කී කවුරුත්. දැන් අපි ඩිස්කෝඩ් එකේ කොල්ල ඇක්ටිව් නෑනේ.
ඇක්ටිව් කලින් හිටියා. දැන් ලයිව් එකක් දාන්න කලින් හවුස් එකේ හිටියා කට්ටිය. මෙහෙම නෙමෙයි බං වෙනද මං හැමදාම අද ඔව්. අද මේ උදේට බලන උදේට එකෙක් ගන්නෑ. විස්සර කොහොමද? ඉතින් මමත් ඉන්නවනේ බං. ඉතින් තෝ ඉතින් පිස්සනේ. ඌ කඩයක් කරනවා. උඹ දන්නේ යකෝ පිලා ඒ දවස්වල ඩිස්කෝඩ් එකට බලන්න ඕන මයි. බත් ගියානේ මම දන්නේ මම අලුත්නේ මම අලුත් ගියා. එහෙම නෙමෙයි ඩිස්කෝඩ් එකට ඇවිල්ලා බලන්න ඕනේ බං. ඔව් මං ඩිස්කෝඩ් එකටත් එනවලු. නෑනේ. ඔබ ඩිස්කෝඩ් එක කලින් යකෝ හැමදාම අපි කෝල් නෙවෙයි ගත්තේ ඩිස්කෝඩ් තමයි හිටියේ. නෑනේ. ඔබ ඩිස්කෝඩ් එක මොකද කරේ? ඇති ඔය මාතෘකාව ඇති. අපි දෙන පොඩ්ඩක් කතා කරන්න දියන්. ඔය කතා නෙමෙයි. උඹ මතක නැති. අතෝ පයින්නවා. ඒක තව ඇති. දැන් ඔය account එකෙන්ද ගහන්නේ මේකෙන් තමයි මචං ගහන්නේ. අකුසගේ account. ඇයි එපාද? එක්කත් පරණ නැහැ. ඇයි එපාද? අන්න අර ඩ්‍රොප් ගහව බං. දැන් ඩ්‍රොප් ගහුවේ අපේ එකෙක් නෙමෙයි. දැන් ඩ්‍රොප් ගහුවේ අපේ එකෙක් නෙමෙයි. නෑ අපේකින් නෙමෙයි. අපේ උන් ඔක්කොම මෙහි බං. අයියෝ. ඒ වදිනවා විලා. ඔව්. ඌටෝ අල්ලබන් පල්ලෝ අල්ලබන්. කෑ ගහන්නේ. අල්ලන්නේ කොහෙද යකෝ? මම යට හිටියේ. හරියට. එහෙන් ගහලා දාන් ඉතින්. වල්ලන්නකෝ. කෑ ගහනවා. ඒකනවා. ඌට එකයි බං. Like කරන්න, comment කරන්න, share කරන්න, follow කරන්න. ඩවුන් කරපු සෙට් එක. ඔව්. ෆැක්ටරි. ෆැක්ටරි වල ඇත්තේ න. සෙට් එක ෆැක්ටරි වලට යන්න නැත්තේ. අපේ නෙමෙයිනේ මේ හාසනල්ල ගැරීමතන. වාසනලුත් ගැහුවා දෙය ටිකට. කී එකක් නැහැ හැබැයි. ඔයගේ වැඩි කරලා වගේ. අර සෝමේ අලුත් කියන්නේ? සෝමෙත් අලුත් නේ. මේ වරෙන් උන්ට ගහමුද? ගහන්න මේ ෆැක්ටරි වල ඉන්නේ උන්ට ගහන්න වරෙන්. මේ මට ලූට් නෑ ඔය ඒක ගහන්න කොහොමද? පිස්තෝලෙන් ගහමු. මේ එනවා වංගල. මෙච්ච ගහමු. ඔව් උඹලා දෙන්නම් ෆැක්ටරි වලෙල්ලා. ඉන්නවා. ආසනල් කී එකක් නැහැ. හොඳයි හොඳයි. ඉත් නැහැ එහෙනම්. දුන්දෝ. මම ඉන්නේ මං. ඕ අරුට වදිනවා අරුට වදිනවා. අස්ලරේ ආයි ආසනල්ලයක් පැත්තට දුවනවා. මුට යතුරක් තියෙනව. කොහොමද බං? ලා මයික් ඔන් කරන්නේ නැතුව යනවා බං. ඔක්ටෝබර් වල නෙමෙයි උනාට කරන්න දෙන්නේ. කරන්න දෙන්නේ. එනකන් සිටින්න එනවා. මේ සාන් ක්ලිප් එකක් තියෙනවා කියලා දාගෙනම කොහෙද තියෙන ක්ලිප් එකක්? කොහෙද තියෙන්නේ? රාන් හස්ලර් රාන්. හස්ලර් ගැම්මක් හස්ලර්. අදරු දැන් මේ සයිලන්සර් එකක් තියෙනවා බං. මම මේ දෙන්නටම ගහුවා. වැටෙන්නේ. නෑ මම වැටෙන්නේ මේ බොටේ. ෆැක්ටරි නෙමෙයිනේ. කොහෙද ක්ලොක් ටවර් වල නේද? Wow. දෙන්න ඩව්. කවුද? මට පොඩ්ඩක් අමතක නම් මම ලයිව් එකේ ඉන්නේ කියලා. මතක් කරන්න. මේ ලයිව් වල ඇම්ඩම් වගේ මං හිටියා බං කියලා දාතර ඇම්ඩන් වගේ මොකක්? ඇම්ඩන් කියන්නේ මොකක්ද? එන්නේ මොකක්ද? කීයක් තිබ්බ වැඩක් නෑනේ. කීයක් තිබ්බ වැඩක් නෑ කිය. ආසනල් එකක් උඩ පැත්තේ තියෙන. යකෝ ඵලයන්ග පීක් කළ එතනට පිස්සුත්තොට. කළ යමන් ආසනල් එකට. දරුවට පිස්සු අද මේ තිබ්බේ ඒකල්ම පිස්සු ගන්න.
සූවර් එකට උතන අපිට ආසන්නලක නෙමෙයි පීක් මැද්දේම අපි එක්කෝ ගුටියක් කනවා හොඳ. මේ හොය පල්ලෙහෙන් යන්න එපා පල්ලෙහෙන් යන්න එපා. අස්ල පල්ලෙහෙන් යන්න එපා උඩින් අර. උඩින් ගැහුවා පල්ලෙහෙන් ගැහුවා. හස්ල බං ඇදම දුන්නෙත් නෑ බං. හරිද මාර පෙරේතෙක්. කොහෙද තේරුම් නෑ. ගැලැක්සිය. අය ගැලැක්සිය දැන් රෝල් කරනවා. ගන්න යා උඩින් යා. අපිත් ප්‍රයිම් නේ ලේට් 7 වගේ හිටියන අපිත් එක්කෝ බල් එක්කෝ ගන්නවා. උප ගහන්නේ මොකාද? අරු යටින් යන නින්සෝ. ඇයි බං මෙහෙ යන්නේ දැන් යම උඩින් යම. මේ ආපහු මෙතන මේ ඩොප් පැටලෙනවනේ පස්සේ ආයේ. ඒක තමයි මම මේ බැලුවේ. ඒකයි පල්ලෙහා බැලුවේ. ඒ උඩ ඇති කවර් එකේම. මම බලන් ටීම් එක වයිප් වෙනවා. ඒ ආසනල් එකට යන්න හම්බෙන්නේ නැහැ. සෝනුත් තියෙන බම් මේ පාඩු ඉඳන් මම කී ගහනවා. ඒ හරි ආසනල් යන්න එපා කී හලන්නත් එපා. ඔහොම කියන් ඉඳහන්. උක බරයිද ඒ? මේ ගහපන්. මේ සයිඩ් එකෙන් වදී. ඔහොම ගහන්න එපා. සයිඩ් එකෙන් වදී. ඒ උට වැදිලා. අම්මා ලොල්ලගේ වැදිලා. ඒ සයිඩ් එකෙන් ගහනවා. අඬ ඔය රූට් එකයි බා. රූට් එකයි බා. කෝලා කෙල්ල. රූට් එකයි උහිල්ලේ. වටේ බලන්න. අපි කොටු බා. මේ මැද්දෙන් යන්න ඕනේ ෂෙනික. ෂෙනික මැද්දෙන් අහකට යන්න ඕනේ. වරේ මැද්දට පැන්න ගෑවා. මැද්දට යව. වරේ. මැද්දිදා. ෂේප් එක එකට මිදා. රොත්තම එකට යම. ඕන ඉන්නවා ඉස්සරහින් ගහපන්. වරේ. ඒ අරුට රෂ්. අයගෙක් තාම. ගාම බෝල් යකුස බෝල් හරි. වෙයි වටේ බලන්න ඔක්කොම ඩවුන්. ලෑන්ඩ් මයින් නැද්ද? ලෑන්ඩ් මයින් මං ගාව තියෙනවා. මම මැෂින් ගන්න එක මිටකුවා. වටේ බලන්න. ෆ්ලෑෂ් දානවා. වටේ බලන්න. තව ඇති තනුජ යන්න එපා ඕපන් එකේ. ඕ මාක් ෆිලා මාක්. අම්මාක් ගහලා දාන්න එල්ල කිරිබා. තව මාක්ද වන්දා. ඔම්මට හුකනවා MPC උට ලයිව් එකේ කියලා නෑ මොන වෙලාවක. වරේ අර අන්ට පගේර ගහ. ඕ යන්න එපා හදිස්සි වෙන්න එපා මේ හිමීට වරේ. අරුණ හිතලා ඒක උනාට වමෙන් දාහන් ඔහෙන් යන්න එපා වදි. උන් අතර යට කෑල්ලේ බඩු කෑල්ල. කිව්වා රාස්ලර ගනි. අරු ගනි. කොහොමද ඒ වැදිල්ල? මේ අරුන්ගේ හතර ඉන්නේ ඉඳලා ගහමු. උන්ගේ හතර ඉන්නේ. මේ දෙන්නෙක් මැද ඉඳන් ගහන් අනිත් දෙන්න දෙපැත්තෙන් ගහන්. මේ පිටිපස්සේ වා. පිටිපස්සේ කාට ගහපන්. අයියෝ. ලොල්ලුනාවා. පිලාරු වෙනවා. වෙන් බලන්න. උඩ. එලකිරි. කොහෙන්ද? අම්මට සිරි වෙනවනේ HB ආරහාරෙන් අරුවාව. අරුගේ එකෙක් නෙමෙයිනේ. බා. චොප් එකට යන්න බෑනේ. බෑ. අම්මට සිරි වෙනවා. ඒ වැදිල්ල කිල්ල 11යි. මේ වනියල විතර එහෙම කිල්ල 11යි. අතනත්තර වලිය හිටිය ගැලැක්සි බනියෙන් තිබ්බේ. ගැලැක්සි බනිය දැන් ඉල්ල. චැට් එක බලහන් කියලා දාලා දෙනවා. අනේ දියන් අනේ ක්ලිප් එකක් දියන්කෝ මොන ක්ලිප් එකක්ද? මම මාර එකෙක් කියලා. ඒ උඹලා ලයිව් එකේ කියහම මම මාර එකෙක් කියලා. එහෙම කියන්නේ රූබි. ඔයාලට මේ ක්ලිප් අරන් දෙන්න පිස්සුද? මේ අරු හිටියේ ෆියුස් කාර හිටි. මුලින්ම වදිනවා බං.
එතන අරුන් පිටිපස්සෙන් ගෙනෙන්න සිව්ස් එතන මං හිතුවේ මේ ඔයාලා පිටිපස්සෙන් ගහපු ගා නැත්නම් උතන ගේමක් දෙනවුට නෑ මං හිතුවේ බා එතන හතරම ඉන්න ඇති කියලා අරු තනි එකෙක්. අරුන්ගේ තුනක්ද වෙදින්දලාද? අරුගේ කෙන්නෙමෙ. අරු තනියෙන් නෙමෙයි අපිට පිටිපස්සෙන් ගහපු ගා මේ නොක්කුනේම අරුන්ගේ කෙද්ද? අනේ වන්ද. ඔව් වෙන්න ඕනේ. අන්තිමට උන්ගේ තුනයි ඉතින් මම හිතන්නේ උන්ගේ හිට තමයි මං කකා හිටියේ. යන්නේ එහෙනම් එන්ඩ් කරමුනේ. ඇති වගේද? ආවද බං අර ටයිම් අවුට් කරේ? ගොබ් එක ඇව්වා. මේ බොට්ටු අයියා. ඒක තියෝ පප්පා ලයිව් එක නැහැනේ බොට්ටු අයියා. ලයිව් එක එන්ඩ් කරලා නිදා ගනින් බං. කියලා ගොල්ලෝ කියන. අපි කියපුණ බොයිස් කට්ටියන ජයෙන් වීවා එකිරි. යා. ෆයින්. අපි කියපුනේ. අංගෝ. පොඩි උන් ගියාසා. බලන්න. පොඩි උන් ගියාසාද? යන්නේ. වැටෙන්නේ නැද්ද? අපි හැකියාවෙන් ගන්න උඹ උඹකුද උඹ පැනව ගන්න බල්ලෝ උඹන් 3500ක් කපා ගන්නයි පිච්චේ. ඒවා ප්‍රීමියම් බා ඒවා. හැකර් එකක් දාලා ගන්න හැකර් එක. අරුගේ ෆොටෝ එකේ හෙන වෙලා තියෙනවා බං පොප් අප් වෙලා අරගේ. ඔව් ඔව්. ඒ පොඩි මන් කී රූබි කියන පොඩි එකෙක් බං. ඒක එන්නේ නැද්ද බං? දැන් නෝගේ ගේම් එක ඔන්ලයින් ඇවිල්ලා. කවුද? රූපියා. හැකර් වැඩ නෑ බං. ස්පෑම්. ලයිව් එක කීදෙනෙක් බං අම්මට 11ක් බං නේ. හරි එහෙනම් අපි 13ක් බං කරනවා මචං. අය 6ක් යකෝ ලයිව් එකේ. Welcome to the zone, it's Misty Bro. Dropping fire moves, watch my skills glow. Level up the game, yeah, I'm in control. Victory's the mission, that's the only goal. Let's see, bro, we rise, we slay. Gamers unite, let's own the day. From battlefields to cosmic skies, we're here to win, no compromise. Power up stacked, I'm ready to strike. Sniping through the chaos, sharp as a spike.